ආයුබෝවන් සුබ උදෑසනක් තෙවැනි දිනටත් ඔබ පිළිගන්නවා රිට්ස්බරි සහයදීමේ සැනකෙළිය 2025 තරගාවලියේ අද තුන්වැනි සහ අවසන් දිනය ඉතාම තීරණාත්මක ජයග්‍රහණ වාර්තා වන දිනයක් අද දිනය. ඒ නිසාම ඔබට ආරාධනා කරනවා ThePapare HD අංක 1 ඔස්සේ Dialog TV නාලිකා අංක 1 2 6 ඔස්සේ රැඳී සිටින්න අපත් සමගින් අද දිනේ රස විඳින්නට මේ මලල ක්‍රීඩා ඉසව්. ඒ අතරතුර අද ආරම්භීමට නියමිතයි 18න් 15 බාලිකා දුරදිවීමේ මිශ්‍ර සහයදිවීමේ තරගයක්. එය කාල ගණන අවසන් තරගයක් ලෙසයි ආරම්භෙන්නේ. ඉතින් අද දිනය කාලගුණික වශයෙන් ඉතාමත් පැහැබර හිරු රශ්මිය වැටෙන දිනයක් බවට පත්ව තිබෙනවා. ඊයේ දිනේ දැඩි වර්ෂාපතනයෙන් පසුව අද පැහැදිලි අහස. මෙන්න අහස් කුස. දැන් නිල් පැහැති අහසත් ඔබට දකින්නට පුළුවන්. වලාකුළු යම් ප්‍රමාණයකට රැඳී තිබෙනවා. උපරිම උෂ්ණත්වය බලාපොරොත්තු වනවා සෙල්සියස් අංශක 32ක පවතිවියයි කියා. සාමාන්‍යයෙන් කොළඹ උෂ්ණත්වය ඒ ආකාරයෙන් තිබිය යුතුයි. අවම උෂ්ණත්වය බලාපොරොත්තු වන්නේ සෙල්සියස් අංශක 24ක් බවට පත්වේවි කියා. අද ඊට වඩා සුළඟේ වේගය පැයට කිලෝමීටර 9ක් බවට පත්ව තිබෙනවා. ඊයේ දිනේදී මෙය කිලෝමීටර් 5ක වගේ මට්ටමක තමයි තිබුණේ. හොඳයි අප සූදානම් ප්‍රථම තරග ඉසව්ව වෙත යන්නට. දුරදිවීමේ මිශ්‍ර තරගයක් 18න් 15 බාලිකා අංශයේ. ඉතින් තෙවැනි දිනයට විස්තර විචාරක කුටියටත් ආරාධනා කරන්නට කැමති ශානුක ගමගේට අයබෝවන්. අයබෝවන් අසංක. වෙනසක් තිබෙනවා. හිරු රැසින් නැහැ වුණු ක්‍රීඩාංගණයක් අපේ පුරා දින දෙකක් පුරාවටම කාලගුණයෙන් බාධා එල්ල වුණත් අද දිනේ නම් මේ වෙන විට නම් ඉතාමත් හොඳ කාලගුණයක් තිබෙන්නේ. ඉතින් තරගය ආරම්භෙමුට සූදානම්. වයස අවුරුදු 18න් 15 බාලිකා දිගුදුර මිශ්‍ර ඉසව්වේ කාල ගණනය කිරීමේ අවසන් තරග. ක්‍රීඩිකාවන් සූදානම්ව සිටින්නේ. ප්‍රබල පාසල් කිහිපයක් දකින්නට පුළුවන්. දැන් මෙන්න ආරම්භනවා තරගය දුරදිවීමේ මිශ්‍ර සහයදිවීමේ ඉසව්වක් 18න් 15 බාලිකා අංශයේ අද දිනේ ප්‍රථම තරග ඉසව්ව මේ ඔබ දකින්නේ. තුන්වැනි රිට්ස්බරි සහයදිවීමේ සැනකෙළියේ තෙවැනි සහ අවසන් දිනයයි මේ ආරම්භුනේ. මේ ඉසව්ව විශේෂ යසන් එක් එක් වටවල එක එක දුරවල් තමයි මේ ක්‍රීඩිකාවන්ට තරණය කිරීමට තිබෙන්නේ. මේ පළමු වටය කියන්නේ පළමු ක්‍රීඩිකාව තමයි තාමත් සහභාගී වන්නේ. ඉදිරියෙන් අපිට පෙනෙන්න තියෙනවා අපි මේ දින දෙක පුරාවටම දුටු පාසලක් අඹගස්දුව ජනාධිපති විද්‍යාලය අංක 105න් ක්‍රීඩිකාව. ඒ ඉදිරියෙන් සිටිනවා. ඒ සමගින් අංක 241 වලල ඒ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව. අපි හොඳින් දන්නා හඳුනන පාසල් කිහිපයක් තමයි මේ වෙන විට ඉදිරියෙන් සිටින්නේ. අතරම එක පොකුරක් ලෙස තමයි තරග ආරම්භයේදී ක්‍රීඩිකාවන් සියලු දෙනාම රැඳී සිටින්නේ. හොඳ තරගයක් ප්‍රථම ක්‍රීඩිකාවන් තිදෙන අතර ලයිසිම් ජාත්‍යන්තර පාසලේ ක්‍රීඩිකාව අංක 206 ධර්මී දැන් තුන්වැනි ස්ථානයේ සිට ඉදිරියට ඇදෙන ආකාරය දකින්නට පුළුවන්. මේ අතරතුර වලල ක්‍රීඩිකාව ඉදිරියට ඇදෙනවා අංක 241 පැනද අංක 105න් ක්‍රීඩා කරනවා ජනාධිපති විද්‍යාලයේ ක්‍රීඩිකාව අඹගස්තුව. ඇය තමයි මෙතෙක් ඉදිරිය ලබාගෙන තිබුණේ. දැන් වලල අංක 1 ලයිසියම් අංක 2 ජනාධිපති විද්‍යාලය අංක 3. වයස අවුරුදු 18න් 15 බාලිකා මිශ්‍ර දිගුදුර සහයදීමේ ඉසව් තමයි මේ පැවැත්වෙන්නේ. මේ වෙනකොට ඉදිරියම සිටිනවා ලයිසම් විද්‍යාලයේ සහ වලල ඒ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාවන් දෙදෙනා කෙමෙන් පොකුරේ නිවත් වීමට උත්සාහයක් දරනවා වුන්. තුන්වන ස්ථානයේ අඹගස්දුව ජනාධිපති විද්‍යාලයේ ක්‍රීඩිකාව රැඳී සිටිනවා. ඉන් අනතුරුව අංක 232 ඒ මයිලපිටිය ලක්පහන විද්‍යාලයේ ක්‍රීඩිකාව අංක 332කින් තරඟ වදින්න.
තවමත් ප්‍රථම පොකුරේ ක්‍රීඩිකාවන් දෙදෙනෙකු පමණයි. ඔවුන් දෙදෙනා අතර සිටින්නේ වලල ඒ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව සහ ලයිසියම් ජාත්‍යන්තර පාසලේ ක්‍රීඩිකාව. ඔවුන් දෙදෙනා තරඟ කරන්නේ නැතිව වුවත් ඉතාම හොඳ රිද්මයක ධාවනය කරමින් තිබෙන්නේ. ඔවුනොවුන් දන්නවා ඔවුනොවුන්ගේ සුපුරුදු කාල පරාසය. නමුත් අනෙක් ක්‍රීඩිකාවට හැම මොහොතේම යම් අදහසක් ලබා දෙනවා Taman ඇගේ පිටුපසින් සිටින බවට. මෙය තමයි උපක්‍රමශීලී දුරධාවනය. අසංක දිගුදුර මිශ්‍ර ඉසව්වේ පළමු ක්‍රීඩිකාව මීටර් 1200ක් වට 3ක් දිව යා යුතුයි. මේ අවස්ථාවේදී වුණ පළමු ක්‍රීඩිකාව තමන්ගේ අවසන් වටයට පිවිස තිබෙන්නේ. ලයිසියම් විද්‍යාල ක්‍රීඩිකාව කෙමෙන් පරතරයක් නිර්මාණය කර ගැනීමට උත්සාහයක් දරනවා. හොඳ ධාවනයක්, හොඳ සැලසුමක් ඇයට තිබුණේ. වලලේ රත්නායක විද්‍යාලය සාමාන්‍යයෙන් අවසන් මීටර් 100දී තම ප්‍රබල කණ්ඩායමක්. නමුත් ඇයට කිසිම අවස්ථාවක් ලබා නොදෙමින් ලයිසියම් ක්‍රීඩිකාව දැන් ඇදෙනවා ඉදිරියට. නමුත් අවසන් මීටර් 200 ඉතාම තීරණාත්මක වන්නට පුළුවන්. වලල ඒ රත්නායක විද්‍යාලය දිගුදුර සැලසුම් සහගත ධාවනයේ ඉතාම ප්‍රමුඛ කණ්ඩායමක්. ඔවුන්ට ඉතාම හොඳ සැලසුම් තිබෙනවා මේ දුර ධාවනය පිළිබඳව. මෙන්න ඔබට පෙන්වනවාද වලල ක්‍රීඩිකාව සෙමෙන් ඉදිරියට ඇදෙන ආකාරය. දැන් මේ පරතරය පියවා ගත්තොත් අවසන් මීටර් 100දී හොඳ තරගයක් දකින්නට ලැබෙවි. ලයිසියම් තවමත් ඉදිරියෙන්. මෙන්න වේගය වැඩි කරමින් ලයිසියම් ක්‍රීඩිකාව ඉදිරියට. ඒ අතරතුර වලලෙන් හොඳ සටනක්. අවසන් මීටර් 100දී යෂ්ටි හුමාරුවට ළඟා වෙනවා ක්‍රීඩිකාවන් දෙපළම. ලයිසියම් විද්‍යාලයේ යෂ්ටි හුමාරු සාර්ථක කරගන්න මෙන්න දෙවන ක්‍රීඩිකාවට තමන්ගේ අවස්ථාව ලබා දුන්නා. දෙවන වටයේදී කියන්නේ දෙවන ක්‍රීඩිකාව මීටර් 400ක් තරණය කළ යුතුයි සම්පූර්ණ වටයක්. අප දුටු ආකාරයට ඉදිරියම සිටි ලයිසියම් විද්‍යාලය දෙවන ස්ථානයේ වලල ඒ රත්නායක විද්‍යාලය. විශාල සටනක් මන්තිරු අංක 1 මත මේ වන විට දෙවැනි යෂ්ටි හුමාරුව වෙනුවෙන් වේගෙන් දිව යනවා ලයිසියම් ජාත්‍යන්තර පාසලේ ක්‍රීඩිකාව පසු කරමින් වලල ඒ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව දැන් නැවතත් ලයිසියම් ක්‍රීඩිකාව දැන් හොඳ සටනක් ලබා දෙනවා. ප්‍රථම නැම්මේදී හොඳ සටනක්. මෙය තමයි දකින්නට ප්‍රිය සටන. වලල ඒ රත්නායක විද්‍යාලය තවමත් දෙවැනි ස්ථානයේ වේගෙන් ඉදිරියට ඇදෙනවා ලයිසියම් ක්‍රීඩිකාව. අනර්ඝ ධාවනයක්. අවසන් මීටර් 100ට ළඟා වෙන්නේ. ඉතාම වේගෙන් නැයි පැමිණෙන්නේ. හොඳ විශ්වාසයක්, හොඳ අධිෂ්ඨානයක් උදෑසනින්ම. මෙන්න පැමිණෙන දෙවන යෂ්ටි හුමාරුව සඳහා ඒ අනුව යෂ්ටි හුමාරු සාර්ථක කරගන්නවා. ලයිසියම් විද්‍යාලය තවමත් ඉදිරියෙන්. වලල ඒ රත්නායක විද්‍යාලය දෙවන ස්ථානයේ. දැන් ආරමුණ තුන්වන ක්‍රීඩිකාව සඳහා ඇයට මීටර් 800ක්. ඒ කියන්නේ වට දෙකක් දිව යා යුතුයි. ඒ නිසා තමයි තරම් වේගයක් පළමු ආරම්භයේදීම වුණ භාවිත කරන්නේ නැත්තේ. මොකද වට දෙකක් සම්පූර්ණයෙන් දිව යා යුතුයි. තුන්වන සහ අවසන් යෂ්ටි හුමාරුට පෙර ආතුව හොඳ පරතරයක් පවත්වා ගැනීමෙන් තිබෙනවා මේ වෙනුවට ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාව දෙවන ස්ථානයේ සිටින වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාවට වඩා. රිද්මයානුකූල ධාවනයක් තමයි අවශ්‍ය මීටර් 800 ඉසව්ව සඳහා. ඔබ ඕනෑවට වඩා වේගයෙන් ධාවනය කළොත් ඔබේ ජවය මැකියන්නට පුළුවන්. ඒ වගේම ඔබ සෙමෙන් ධාවනය කළොත් සමහර විට ඔබට ළඟා කරගත නොහැකි පරතරයක් ඇතිවන්නට පුළුවන්. ඒ නිසා ඊටාම සංයමයෙන් කල්පනාවෙන් රිද්මයානුකූලව ධාවනය කළ යුතුයි. මේ ලයිසියම් ක්‍රීඩිකාව මේ වන විට හොඳ පරතරයක් නිර්මාණය කර ගනිමින් ධාවනය කරන්නේ. ඔවුන්ට ඉතාම හොඳ ඉදිරියක් ලැබුණා දෙවැනි යෂ්ටි හුමාරුවට පෙර. දැන් එය තබාගෙන ධාවනය කරනවා ලයිසියම් ක්‍රීඩිකාව ඉදිරියෙන්. ඇයට පිටුපසින් වලල ඒ රත්නායක විද්‍යාලය අංක 241 දරමින්. ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාව තමන්ගේ දෙවන වටයට මෙන්න පිවිස තිබෙනවා. මීටර් 800 තවත් ඇයට තිබෙන්නේ මීටර් 300ක් පමණ. ඇය පසුපසින් වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව. වෙනස් දුරවලින් තමයි මේ මිශ්‍ර දිගුදුර මිශ්‍ර සහය තරඟය සම්බන්ධ වන්නේ. පළමු වටය මීටර් 1200ක්, පසුව මීටර් 400ක්, පටුව මීටර් 800ක් සහ අවසානයේ 1600ක්. දැන් ඔබ මේ දකින්නේ ප්‍රථම ස්ථානයේ ධාවනය කරන ක්‍රීඩිකාව ලයිසියම් ජාත්‍යන්තර පාසල වෙනුවෙන් සොනාරා අංක 206 නියෝජනය කරමින් ඇගේ පාසල වෙනුවෙන් දැන් අවසන් මීටර් 100ට ළඟා වන්නේ.
සාර්ථක ධාවනයක්. ඇයට සෑහෙන පිටුපසින් වලලේ රත්නායක විද්‍යාලයේ සිටින්නේ. දැන් අවසන් යෂ්ටි හෝමාරුව සිදුවීමට නියමිතයි. ලයිසියම් ජාත්‍යන්තර පාසල අවසන් යෂ්ටි හෝමාරුවේදී දැන් ප්‍රථම ස්ථානයේ. සෑහෙන ඉදිරියක් තබාගෙන තිබෙන්නේ ලයිසියම් විද්‍යාලය මේ වන විට. දෙවන ස්ථානයේ තවමත් වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව. දැන් තමයි අවසන් ක්‍රීඩිකාව අවසන් වට කිහිපය. ලේසි පහසු තරගයක් නොවේ මේ. මේ වන්නට පුළුවන් අපහසුම තරග ඉසව්ව මේ මිශ්‍ර ඉසව්ව තුල තිබෙන මීටර 1600. මැදි දුර තරගයක් ඇත්තෙන් බැලුවොත් මීටර 1600ක් කියන්නේ වට සම්පූර්ණ වට 4ක් මේ ක්‍රීඩිකාව දිව්‍යා යුතුයි. ඒ වට 4 සඳහා ඔබට ලැබී තිබෙන පරතරය කළමනාකරණය කර ගැනීමයි වැදගත්ම කාරණය. ඒ නිසා ඒ සඳහා රිද්මය සොයා ගැනීම ඔබ කෙතරම් වේගයකින් ධාවනය කළ යුතුද, ඔබේ ජවය කෙතරම් රැකගත යුතුද අවසාන මොහොත දක්වා මේ සියල්ල පිළිබඳව අවධානය යොමු කරමින් ධාවනය කළ යුතුයි. සාමාන්‍යයෙන් අපි නිවසේදී විනෝදයට ධාවනය කරනවා වගේ නොවේ. ඊටම සැලසුම් සහගතව ධාවනය කළ යුතුයි. ඒ තමයි ක්‍රීඩිකාවකට තිබෙන විශේෂ අවශ්‍යතාවය. ඒ වගේම කණ්ඩායමක් වශයෙන් ඔබ හරි හැටි සැලසුම් සකස් කළ යුතුයි අනිවාර්යයෙන්ම. කවුද කෙටි දුර ඉසව්වට දුවන්නේ, කවුද මැදි දුර ඉසව්වට දුවන්නේ කියලා. සාමාන්‍යයෙන් නම් සහදීමේ තරගයක අප දන්නවා තුන්වන ක්‍රීඩකයා හෝ ක්‍රීඩිකාව තමයි තමත්ම හොඳ ක්‍රීඩකයා විදිහට භාවිතා කරන්නේ. මොකද එතන තමයි තරගය වෙනස් වෙන අවස්ථාව. නමුත් මේ වගේ දිගු දුර මිශ්‍ර ඉසව්වකදී කොහොමද ඒ සැලැස්ම ලබා ගන්න කියන දේ ගැන අනිවාර්යයෙන්ම සැලකිලිමත් විය යුතුයි. ඒ අතරතුර ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාව තවමත් Tamanට ලැබුණු ප්‍රථම ස්ථානය රැක ගනිමින් ඉදිරියට ඇදෙමින් තිබෙන්නේ වලල එරත්නායක විද්‍යාලය. අපට තිරේ දකින්නටවත් නැහැ. අප බලමු ඔවුන් කෙතරම් පරතරයකින් පැමිණෙනවාද කියා. වලල තමයි දෙවැනි ස්ථානයේ රැඳී සිටියේ අවසන් යෂ්ටි හුමාරුව වෙද්දී. තවමත් ලයිසියම් ඉදිරියෙන්. අසංක ක්‍රීඩාංගණයේ පෙන්න ආකාරයට නම් මීටර 100ක් පමණ පරතරයක් තබාගෙන තිබෙනවා ලයිසියම් විද්‍යාලය සහ වලල එරත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාවන් දෙදෙනා අතරේ. අපට දැන් බැක ගන්නට පුළුවන් ඔවුන්ගේ පාද අපේ දුටුවා තිරේ ඉහළ කොනේ. ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාව තවමත් හුදකලා සටනක මේ ඔබ දකින්නේ. අංක 241 සෑහෙන පසුපසින් ඒ වලල එරත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව. ඇයට තිබෙන අවස්ථාවන් ඉතාම සීමිතයි ප්‍රථම ස්ථානය දක්වා පැමිණෙන්නට. නමුත් නොහැකියාවක් නැහැ. මලල ක්‍රීඩාවේදී අවසන් මොහොත දක්වාම යම් කිසි වෙනසක් සිදු කරන්නට පුළුවන්. ඒ වගේම ක්‍රීඩිකාවක් අතින් යම් කිසි වරදක් සිදු වුණොත් සියල්ල වෙනස්ව යන්නට පුළුවන්. ඒ නිසා ලයිසියම් ක්‍රීඩිකාව මේ සියලු පීඩනයන් දරාගෙන තමයි මේ වන විට ධාවනයේ දෙන්නේ. අය මදක් හැරි බලනවා යම් කිසි අභියෝගයක් තිබෙනවාද කියා. නමුත් අපට පෙනෙන ආකාරයට කිසිම අභියෝගයක් නැහැ මේ වන විට ලයිසියම් ජාත්‍යන්තර පාසලට. හොඳ රිද්මයක් පවත්වා ගනිමින් අය ධාවනයේ දෙන ආකාරය පෙනෙන්නට තිබෙනවා. පෙර ක්‍රීඩිකාවන් ලබා දුන්න පෙරමුණ නිසා ඇයට තරම්ම වෙහෙස මහන්සි වීමට සිදුවන්නේ නැහැ. ඒ නිසාම අය තමන්ගේ හුරු පුරුදු රිද්මෙන් දිවෙන ආකාරය තමයි අපට පෙනෙන්නට තිබෙන්නේ. අවසන් මීටර 150ට ළඟා වෙන්නේ ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාව. ඇය ප්‍රථම ස්ථානයේ මේ ක්‍රියාත්මක වන්නේ 18න් පහළ බාලිකා මිශ්‍ර ඉසව්වක්. දිගුදුර මිශ්‍ර සහයදීමේ ඉසව්ව දැන් ඉදිරියෙන් පැමිණෙනවා ලයිසියම් ක්‍රීඩිකාව. ඇය අවසන් මීටර 50ට ළඟා වෙමින් තිබෙන්නේ ප්‍රථම ස්ථානයේමයි රැඳුනේ ලයිසියම් විද්‍යාලය. ඉතාම හොඳ ධාවනයක් ක්‍රීඩිකාවන් සිව් දෙනාගෙන්ම. දැන් අවසානයේ වෙත ළඟා වෙනවා ලයිසියම් ජාත්‍යන්තර පාසලේ ක්‍රීඩිකාව. අවසන් වටයයි ක්‍රියාත්මක වන්නේ. සීනුව නාද කරමින් විනිසුරුවන් සටහන් කරනවා අවසන් වටය පැමිණෙන බවට. තවත් එක් වටයක් මීටර 400ක් තමයි ඇයට තිබෙන්නේ. දෙවන ස්ථානයේ තවමත් වලල එරත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව. මේ වෙන විට මිනිත්තු 12කට ආසන්න කාලයක් ගතව තිබෙනවා. අප මතක් කළ යුතුයි මේ ඔබ දකින තිරය මත දකින වේලාව අප විසින් භාවිතා කරන වේලාව. එය
නිල කාලය නොවේ. නමුත් අපි තරගයේ අවසානයේදී ඔබට නිල කාලය රැගෙන එනවා කිසිම අඩුවක් නැතිව. ඒ වගේම කාල ගණන යන්ත්‍රයේ සටහන් වෙන වේලාවත් සමහර විට වෙනස් වන්නට පුළුවන්. සුළඟේ වේගය අනුව. දැන් අපි ළඟා වෙනවා මේ ඉසව්වේ අවසන් මීටර් 100ට ලයිසෙන් විද්‍යාලය තවමත් ඉදිරියෙන් වේගයෙන් ඉදිරියට ඇදෙනවා. ඇගේ අවසන් මීටර් 100 දී උපරිම ජවය යොදන ආකාරය පෙනෙන්නේ. ක්‍රීඩිකාවන් සියලු දෙනාම ඉතාමත් හොඳින් තරගයේ යෙදුණා. ආරම්භයේ සිටම අනික ක්‍රීඩිකාවන් පසු කරමින් ඔවුන් ජයග්‍රහණය දුනා. මෙන්න ජයග්‍රහණය ලබාගත් අවස්ථාව. වර්තමාන කාලය මිනිත්තු 13යි තත්පර 2.85ක්. හොඳ කාලයක් මේ ක්‍රීඩිකාවන්ගේ. වගේම විශාල ප්‍රීති ഘോഷ ඇසෙනවා ක්‍රීඩාංගණයේ අවටින්. මේ අංක 326 ප්‍රතිපතානය සඳහා වලල ඒ රත්නායක විද්‍යාලය මේ දැන් පසු කරනවා අවසන් සීමාව. ප්‍රථම ස්ථානයේ අනෙකුත් ක්‍රීඩිකාවන් තවම තරගයේදී සිටින්නේ. ලේසි පහසු තරගයක් නොවේ. සෑහෙන දුරක් මේ ක්‍රීඩිකාවන් 4 දෙනා එකතු වෙලා දිවයන් ඕනේ. මෙන්න තුන්වන ස්ථානයේ තවමත් අනිකුත් ක්‍රීඩිකාවන්ට වටයක් පමණ ඉතුරුවක් තිබෙනවා. ඔවුන්ගේ විඩාව ඔබට පෙනෙනවා ඇති. මීටර 1600ක් කියලා කියන්නේ තාම දැඩි දුරක්. මොකද ඔවුන් සෙමෙන් නොවේ ධාවනය කරන්නේ, වේගෙන් ධාවනය කරන්නේ. සියලු පීඩනයන් දරාගෙන. ඒ නිසා මෙන්න තරගයේ පුනරූපණය. ආරම්භයේ සිටම ලයිසෙන් විද්‍යාලය සහ වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාවන් තමන්ගේ පරතරයන් වැඩි කර ගැනීමටයි උත්සාහ දැරුවේ. අනිකුත් කිසිදු ක්‍රීඩිකාවකට අභියෝගයක් ලබා දීමට හැකියාවක් ලැබුණේ නැහැ මේ ඉදිරියේ සිටි ක්‍රීඩිකාවන් දෙදෙනාට. දෙවන වටයේදී අපි ඉතාමත් හොඳ ධාවනයක් දුටුවා වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාවන්. නමුත් අවසානයේදී ලයිසෙන් විද්‍යාලය නැවතත් ඉදිරියට පැමිණියා. ඒ තමයි මම හිතන්නේ අසංකර අපි කතා කරපු රිද්මයානුකූල ධාවනයේ වැදගත්කම. අය මහන්සි වූවාදෝ වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව දෙවන වටයේදී ඒ හේතුවෙන්ම අවසානයේදී අය සෑහෙන්න පසුපසකට ඇද දැමීමට සිද්ධ වුණා. ඇය උත්සාහ කළා මුලදීම ප්‍රථම ස්ථානය ලබා ගන්නට. නමුත් ඇයට තිබුණේ තවත් මීටර් 300ක් පමණ ධාවනය කරලා අවසානයේදී ඉදිරියට පැමිණෙන්න. මොකද ඇය පිටිපස්සෙන් ධාවනය කරා නම් ඉදිරියේ සිටින ක්‍රීඩිකාවටත් සෙමෙන් ධාවනය කරන්න බෑ. ඇයට සිදු වෙනවා ඇගේ ජවය යොදා ගන්න. දැන් මෙතනදී සිදුුනේ එවැනි දෙයක් නොවේ. කෙසේ වෙතත් ප්‍රථම තරග ඉසව් අද දිනේ අවසන් වුණේ 18න් 15 බාලිකා මිශ්‍ර සහාය දිවීමේ ඉසව්ව. එහි කාල ගණන අවසන් මහා තරගය පැවැත්වුණේ. දැන් අප සූදානම් පිරිමි අංශයට යන්නට, බාලක අංශයට යන්නට. ක්‍රීඩකයන් සූදානම් වෙමින් සිටිනවා පිටිය අවට. නමුත් ඔවුන් තවමත් මන්තිරුව වෙත පැමිණ නැහැ. මන්තිරුව සූදානම්. වයස අවුරුදු 18න් 15 බාලක දිගුදුරු මිශ්‍ර සහාය දීමේ ඉසව්ව නැවතත් කාලය ගණනය කිරීමේ අවසන් තරගයක් ලෙසයි මේ පැවැත්වෙන්නේ. දිගුදුරු මිශ්‍ර ඉසව්ව නැවතත් මතක් කරනවා. පළමු ක්‍රීඩකයා මීටර 1200ක් දිව යා යුතුයි. ඒ කියන්නේ වට 3ක් ඉන් අනතුරුව. දෙවන ක්‍රීඩකයා මීටර 400ක්, තුන්වන ක්‍රීඩකයා මීටර 800ක් සහ අවසන් ක්‍රීඩකයා මීටර 1600ක්.
18න් 15 බාලක මිශ්‍ර සහාය දිවීමේ ඉසව්ව ආරම්භ වීමට නියමිතයි. එහිත් කාල ගණන අවසන් තරගය පැවැත්වීමට නියමිතව තිබෙන්නේ. මෙන්න ක්‍රීඩකයින් සූදානම්. වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකෙක් අපට පෙනෙන්න තිබෙනවා. ත්‍රිත්ව විද්‍යාලයේ ක්‍රීඩකෙක්. පුරුපුරුදු ලෙස සාන්ත බෙන්ඩික් විද්‍යාලයේ ක්‍රීඩකෙක් සිටිනවා. ඒ වගේම රාජකීය විද්‍යාලයේ ක්‍රීඩකෙක්. අපි බලමු කෙසේ මේ තරගය අවසන් වෙවිද කියලා. සහයදීම සඳහා නම් දරාපු කණ්ඩායම් කිහිපයක්ම නැවතත් අපි දකිනවා. ඒ වගේම කෙටි දුර ධාවනයට, මැදි දුර ධාවනයට හොඳ දස්කම් දක්වන ක්‍රීඩකයන්. ඒ අතරම ThePapare අපේ ඡායාරූප ශිල්පියා වරුණ ලක්මාල් සූදානමින් මෙන්න තරගය ආරම්භුණා. නමුත් දෝෂ සහගත ආරම්භයක්ද? නිසි වේලාවේදී තරගය ආරම්භ කළේ නැහැ ක්‍රීඩකෙක්. ඔහු අපිට සොයා ගන්නට පුළුවන් වේවි. විනිසුරු කහ කාඩ්පතක් රැගෙන ඔහු එතට පැමිණෙනවා. මා හිතන්නේ බෙනඩික් විද්‍යාලයේ ක්‍රීඩකයා විය යුතුයි. ඒ අතරතුර තවත් ක්‍රීඩකෙක් වැරදි සහගත ආරම්භයක් සිදු කර තිබෙන්නේ. මෙන්න බෙනඩික් විද්‍යාලයේ ක්‍රීඩකයා තරමක් පෙර සමබර නොවීම තමයි අපි ඊයේ දිනේ දුටුවා මේ වගේ අවස්ථා. තමන්ගේ සීමා ඉරමත සම්බර නොවීම. මෙන්න තරගය ආරම්භුණා. වාසවරුදු 18න් 15 බාලක දිගදුර මිශ්‍ර සහාය දීමේ ඉසව්ව ආරම්භක මීටර් 100 දීම සාන්ත බෙන්ඩික් විද්‍යාලයේ ක්‍රීඩකයා ඉදිරියට පැමිණෙනවා. උපස්පසින් අපට පේන්නට තිබෙනවා බෙලිහුල්වය කරගස්තලාව මහා විද්‍යාලයේ ක්‍රීඩකෙක්. ඔහු තමයි අංක 316න් තරග වදින්නේ. අතරම වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකෙක් ඉදිරියට එන්නට උත්සාහයක් දරනවා. බෙනඩික් විද්‍යාලයේ ඉදිරියෙන් වලල රත්නායක විද්‍යාලය දෙවනි ස්ථානයේ දැනට සමවන්න. කරගස්තැන්න මහා විද්‍යාලයේ ක්‍රීඩකයා දෙවනි ස්ථානයේ. දැන් වලල ක්‍රීඩකයා ඉදිරියට පැමිණෙනවා. ඔබට පෙනෙනවා ඇති ඔහු ඉන්නේ දෙවැනි කොටසේ මැද කොටසේ. ත්‍රිත්ව විද්‍යාලය වලලේ රත්නායක විද්‍යාලය අංක 101 වංගේ කුඹුර මහා විද්‍යාලය. දැන් ත්‍රිත්ව විද්‍යාලයත් සෙමෙන් ඉදිරියට ඇදෙන්නට උත්සාහ කරන ආකාරය ඔහුට සිදුව තිබෙනවා. ක්‍රීඩකයන්ගේ ශරීර වටා ධාවනය කරන්නට ඇතුළත මන්තිරුව භාවිතා කරමින් ඉදිරියට පැමිණෙන්න උත්සාහයක් දරනවා. මෙන්න දැන් වලල ක්‍රීඩකයා තමන්ගේ පෙරමුණක් සටහන් කර ගැනීමට උත්සාහයක් දරනවා. පොකුරෙන් මිදී ක්‍රීඩකින් 4 දෙනෙක් කෙමෙන් ඉදිරියට එීමට හොඳ උත්සාහයක් දරනවා. වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකයා තමයි ඉදිරියෙම සිටින්නේ. මේ තරග ඉසව්වට අවශ්‍ය වේගය ඔහු විසින් සනිටුහන් කරන ආකාරය, එක වටයකට අවශ්‍ය වේගය සමහර විට තීරණය කරන්නේ ඉදිරියෙන්ම ධාවනය කරන ධාවකයා. දැන් වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකයා එයයි මේ සිදු කරන්නේ. දෙවන ස්ථානය මැණික්කින් පාතදුම්බර මහා විද්‍යාලය. තුන්වන ස්ථානය අංක 101 බොරලන්ද වංගේ කුඹර මධ්‍ය මහා විද්‍යාලය. වලල සහ මැණික්කින් විද්‍යාල දෙකම එකම ප්‍රදේශයක තිබෙන්නේ. මහනුවරට ආසන්න ප්‍රදේශයක වියලි කලාපයේ සීමාවේ දිගන. මෙන්න දැන් ඉදිරියට පැමිණෙනවා වලල රත්නායක විද්‍යාලයේ ධාවකයා. ඔහුගේ කණ්ඩායමට අවශ්‍ය පරතරය නිර්මාණය කර දෙනවා අවසන් මීටර කිහිපයේදී. වේගවත් ධාවනයක්. ඔහුට ජවය තිබේවිද මෙය ඉදිරියටත් රැගෙන යන්නට? ඔව් මෙන්න පැමිණෙන ආකාරය පෙනෙන්න තිබෙනවා. අවසන් මීටර 100 දෙවන ක්‍රීඩකයින් සූදානමින් යෂ්ටිය ලබා ගැනීමට. වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකයා අපි දකිනවා සෑහෙන වේගයක් සමගින්
සෑහෙන්න මහන්සි වෙනවා ඔහු ඉදිරියට පැමිණීමට. ඉතාමත්ම හොඳ ධාවනයක්. පරතරය වැඩි කර ගනිමින් මෙන්න යෂ්ටි හුමාරු සඳහා යෂ්ටි හුමාරු සාර්ථකයි දෙවන ස්ථානය. මැණික්හින්න පාතදුම්බර මහාවිද්‍යාලයේ ක්‍රීඩකයාගෙන් තුන්වන යෂ්ටි හුමාරු සුදුවන්නේ වංගිය කුඹුර විද්‍යාලයේ. සිව්වැනි ස්ථානයේ ශාන්ත ජෝසප් වාස් විද්‍යාලය මේ තරගාවලියේ වර්තමාන ශූරයින්. නමුත් මේ වසරේදී පෙර වසරවල් වල තරම් දස්කම් දකින්නට ලැබෙන්නේ නැහැ. නමුත් අද දිනේ ඊටම තීරණාත්මකයි වුන්ට. දැනට ලකුණු සටහනේ ඉදිරියෙන් සිටින්නේ බෙනඩික්ට් විද්‍යාලය, ජෝසප් වාස් විද්‍යාලය උන්ට පිටුපසින් රැඳී තිබෙන්නේ. ස්ථාන කිහිපයක් පිටුපසින්. ඒ තමයි විශේෂත්වය. ඒ අතරතුර වලල ඒ රත්නායක විද්‍යාලය උන්ට සුපුරුදු වේගයෙන් ධාවනය කරනවා මේ ඉසව්වේදී. දැන් මීටර 400 ඉසව්ව වේගයෙන් ඉදිරියට ඇදෙන්නේ අංක 278 දරමින් වලල ක්‍රීඩකයා. දැන් අප රැඳෙනවා මීටර 800 ඉසව්වේ. වලල මීටර 800 ආරම්භ කොට අවසන්. මීටර 400 දී ජෝසප් වාස් විද්‍යාලය ඉදිරියට පැමිණියා. ඉතාමත්ම හොඳ ධාවනයක් වුන්ගෙන්. අපි වුන් දුටුවේ නෑ පෙර වටේදී මූලික කාණ්ඩයේ සිටිනවවත්. නමුත් මීටර 400 දී ඉතාමත්ම හොඳින් ධාවනය දෙමින් වුන් මෙන්න දෙවන ස්ථානයේ පත්වන. තාමත් වලල හොඳ පෙරමුණක් සහිතව තමයි මේ පැමිණ තිබෙන්නේ. පෙන්න ආකාරයට නම් මීටර 100කට ආසන්න හොඳ පෙරමුණක් වුන් තබාගෙන තිබෙනවා දෙවන ස්ථානයේ සමගින්. මේ මීටර 800 වටය අනිකුත් ක්‍රීඩකින් අපිට පේනවා සෑහෙන පසුපසින් සිටින්නේ ජෝසප් වාස් විද්‍යාලයේ ක්‍රීඩකයා. දෙවැනි ස්ථානය සඳහා හොඳ සටනක් තිබෙනවා ජෝසප් වාස් විද්‍යාලය සහ වංගිය කුඹුර විද්‍යාලය අතර. උන්ට පිටුපසින් මැණික්හින්න පාතදුම්බර විද්‍යාලයේ ක්‍රීඩකයින්. මෙන්න දෙවැනි, තෙවැනි සහ සිව්වැනි ක්‍රීඩකයින් ඔබ මේ දැක්කේ. වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකයා තනිවම හොඳ ධාවනයක දෙනවා හොඳ රිද්මයක් සමගින්. ඌ තමන්ගේ දෙවන වටේ මීටර 200ක් පසු කර අවසන්. තමන්ගේ අවසන් මීටර 200ට මෙන්න ඔහු ඇතුළු වුණා. දැන් වේගය වැඩි වෙන ආකාරය දකින්නට පුළුවන්. අවසන් මීටර 100ට ළඟා වෙන්නේ වේගයෙන් වලල ඒ රත්නායක විද්‍යාලය. ඔවුන්ගේ පරතරය තව තවත් වැඩි වෙන ආකාරය පෙනෙන්නේ. දැන් මීටර 150ක 200ක පරතරයක් තිබෙනවා ඔවුන්ට. අවසන් යෂ්ටි හුමාරුවට ප්‍රථමයෙන් වලල ඒ රත්නායක විද්‍යාලය. ඒ අතරම දෙවන ස්ථානයේ සඳහා ඉතාමත් හොඳ පොකුරක් සෑදී තිබෙනවා. වංගිය කුඹුර විද්‍යාලය, ජෝසප් වාස් විද්‍යාලය, මැණික්හින්න පාසල් තුනේම උත්සාහයක් දරනවා හැකි ඉක්මනින් ලබා දීමට. නමුත් මුලින්ම වංගිය කුඹුර විද්‍යාලය තමයි යෂ්ටි හුමාරු සිදු කරගන්නේ. අනතුරුව මැණික්හින්න සහ ජෝසප් වාස් විද්‍යාල පිළිවෙලින් තරගයේ දෙනවා. මේ තරගය නම් අපි සාන්ත බෙනික් විද්‍යාලය දැනගෙන ටිකක් පසුපසින් ආරම්භයේ සිටම උන් පසුපසට ඇද වැටුණා. ඔවුන්ට හුරුපුරුදු ඉසව්වක් නොවේ දිගු දුර ධාවනය. නමුත් කෙටි දුර ඉසව්වලදී බෙනඩික්ට් විද්‍යාලයේ දස්කම් අප දුටුවා මින් පෙර දින කිහිපය තුළදීම අද අවසන් තරග පැවැත්වීමට නියමිතයි. එම ඉසව්වල මෙන්න වලල ඉදිරියෙන් තවමත් දැන් අවසන් ක්‍රීඩකයාවත් පසු කර යන මට්ටමට පැමිණ තිබෙනවා. අවසන් ක්‍රීඩකයාට ඉදිරිව වටයක් පමණ පෙරමුණක් තමයි තබාගෙන තිබෙන්නේ වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකයා. හොඳ ධාවනයක්. මොකද මේ වටේ තමයි අමාරුම. වට 4ක් එහෙමත් නැත්නම් මීටර 1600ක් මේ ක්‍රීඩකයා දිව්‍යා යුතුයි. ඉතින් ආරම්භක වටවල තරම වේගයක්, තරම මහන්සියක් සිදු කරගන්න ඕනේ නැහැ. උන්ට ලබා තිබෙන පෙරමුණත් එක්කම ඉතාමත් හොඳ ධාවනයකදී දින්නයි තිබෙන්නේ. ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ ක්‍රීඩා පාසලක්, ප්‍රමුඛතම ක්‍රීඩා පාසල කිව්වත් වැරදි නැහැ. වලල ඒ රත්නායක විද්‍යාලය ඕනෑම මලල ක්‍රීඩා තරගාවලියකදී ඔවුන්ගේ දස්කම් විස්කම් පාන
ක්‍රීඩකයන් සහ ක්‍රීඩිකාවන්, ඒ වගේම පුහුණුකරුවන් පුහුණුකාරිනියන්, ගුරුවරුන් ගුරුවරියන්, ඒ නමට සාධාරණ ඉටු කරන මේ ක්‍රීඩකයා දැන් ඉදිරියෙන් වැදෙන්නේ අංක 278 දරමින් වලල ඒ රත්නායක විද්‍යාලය වෙනුවෙන් 18න් 15 බාලක මිශ්‍ර සහාය දිවීමේ ඉසව්වේ අවසන් කොටසටයි ඔහු ළඟා වෙන්නේ. මේ වන විට විනාඩි 8කුත් තත්පර 45කට වැඩි කාලයක් ගතව තිබෙනවා මේ තරගය සඳහා. අසංක දෙවන ස්ථානයේ සඳහා තමයි තරගය තිබෙන්නේ. කණ්ඩායම් 3ක්, පාසල් 3ක්. මේ වන විට ශාන්ත ජෝසප් වාස් විද්‍යාලය දෙවැනි ස්ථානයේ, වංගිය කුඹුර තෙවැනි ස්ථානයේ, වලලට සටන තමන් සමගමයි. මැදිදුර ඉසව් සඳහා ඉතාමත්ම දක්ෂ ක්‍රීඩක ක්‍රීඩිකාවන් බිහි කරන පාසලක්. මැදිදුර, දිගුදුර, ජාතික මට්ටමින්, ජාත්‍යන්තර මට්ටමින් පවා මෙන්න ඔහුගේ අවසන් වටේ ආරම්භ වුණා. දැන් අවසන් ක්‍රීඩකයන් කිහිප දෙනාවත් පසු කරමින් ප්‍රථම ස්ථානය රැගෙන වලල ඒ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකයා ඔහුගේ අවසන් වටය සඳහා ළඟා වුණේ. මෙන්න දෙවැනි, තෙවැනි සහ සිව්වැනි ක්‍රීඩකයන් ජෝසප් වාස් වංගිය කුඹුර මහා විද්‍යාලය සහ පාතදුම්බර විද්‍යාලය. අවසන් ස්ථානයේ සිටින ක්‍රීඩකයා පසු කර යමින්, කියන්නේ සම්පූර්ණ වටයක පෙරමුණක් තබාගෙන තමයි වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකයා ඇදී එන්නේ. මෙන්න අවසන් මීටර 200. තවමත් ඔහුගේ රිද්මය පවත්වා ගනිමින් එලෙසම ඔහු දිවෙනවා. අවසාන මීටර් කිහිපය තමන්ට හැකි අයුරින් ධාවනය කරමින් සටහන් කරනවා කැමරා වෙත. තමන්ගේ පාසල ඉදිරියෙන් අවසන් කළ බව මිනිත්තු 10යි තත්පර 59.06ක කාලයක් වාර්තා කළේ වලල ඒ රත්නායක විද්‍යාලය කාල ගණන යන්ත්‍රයේ සටහන් වන කාලයට අනුව. මෙන්න දෙවැනි ස්ථානය සඳහා පාතදුම්බර ක්‍රීඩකයා වේගෙන් ඉදිරියට ඇදුනා. තුන්වැනි ස්ථානය සඳහා ප්‍රබල සටනක් වංගිය කුඹුර විද්‍යාලය සහ ජෝසප් වාස් විද්‍යාලය අතර. නමුත් ජෝසප් වාස් විද්‍යාලයේ ක්‍රීඩකයා තුන්වැනි ස්ථානයට පත් වුණා. අනිකුත් ක්‍රීඩකයන් තරගය අවසන් කරන ආකාරය අපි දකින්නේ. වලලට ඇත්තටම කිසිම අභියෝගයක් ලබා දීමට අනිකුත් ක්‍රීඩකයන්ට හැකියාවක් ලැබුණේ නැහැ. කිසිම වටයකදී හැම විටම දෙවන ස්ථානය සහ තුන්වන ස්ථානය සඳහා තමයි තරගයක් පැවැත්වුනේ. අපි සාමාන්‍යයෙන් දුටු දෙයක් තමයි වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකයන් අතින් අපි දකින්නේ පුනරූපණය. ආරම්භයේ සිටම තමන්ගේ සුපුරුදු රිද්මෙන් වලල රත්නායක විද්‍යාලයේ ක්‍රීඩකයන් සහභාගී වුණා තරගය සඳහා. මැනිකින්න පාතදුම්බර විද්‍යාලය ගැන කතා කළ යුතුයි. තමත් මොහොඳින් වුණ මේ තරගය සඳහා සහභාගී වුණා. අපි වුණ දුටුවේ නෑ අනිකුත් තරග ඉසව්වල. මීටර 800 ඉසව්වේ වුණ සහභාගී වුණා. මොකද අපි සඳහන් කළා වගේ මැදිදුර ඉසව් සඳහා නමක් තිබෙන ප්‍රදේශයක් මේ දිගන, මැණික්කින්න, මහනුවර අවට කඳු සහිත ප්‍රදේශ. ස්වභාවයෙන්ම උන්ගේ පෙනහළු වල ධාරිතාවය ටිකක් ඉහළයි, කඳු ඉහළ වාසය කරන නිසා අපි කියනවා high altitude කියලා. ඒ අනුව වලල ඒ තරග ඉසව්ව ජයග්‍රහණය කළා. කාල ගණන අවසන් තරගයක් 18න් 15 බාලක මිශ්‍ර සහාය දෙවීමේ ඉසව්වේ. ඔවුන්ට සුබ පැතුම්. අප දැන් බලා සිටින්නේ තවත් ඉසව්වක් සඳහා එළඹෙනටයි. ඒ ඉසව්ව ඇරඹෙනට තවත් කාලය තිබෙන නිසා
14න් පහළ බාලිකාවන් මීටර් 100 සහයදවීමේ ඉසව්වේ මූලික වටය සඳහා පිටියට පැමිණෙන තෙක් අපට කෙටි විරාමයක් ලබා ගන්නට පුළුවන්. ඒ විරාමයෙන් අනතුරුව නැවතත් පැමිණෙමු ThePapare සජීව විකාශය සමගින් තුන්වැනි රිට්ස්බරි සහයදවීමේ සැනකෙළියේ දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේ සිට. Ritzbury within. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury Wild, ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. From iconic rivalries to new generations of talent, a story of dedication, camaraderie, and the pursuit of excellence. With every delivery, every catch, every partnership, watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Aluthම Ritzbury Bubbles. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chocks they දෙන දෙයියෝ. So hunky, so crunchy, get trust. Chunky chocks, love chunky, live chunky, Chunky chocks. Ritzbury within. Ritzbury Wild, ශ්වේත සීනයක සොඳුරු මෙහෙර.
bubble වෙන රසයක්. අලුත්ම Ritzbury bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? Chunky chalks they දෙන දෙයියෝ. So hunky, so crunchy, get chalks. Chunky chalks. Love chunky, live chunky. Chunky chalks. For the first time ever, 3 days of Saints cricketing action. 91st Battle of the Saints and the 51st Limited Overs Encounter. Live on the Papare 1 HD, Dialog ViU App and... You're watching the Papare, Sri Lanka's #1 sports channel. I'm Khadija Nazahim and we're here back again at the Diyagama go-karting racing track for the 6 Hours Endurance Race Championship 2024, where adrenaline matches the energy of fuel. Come, let's go have a look and see how intense the race gets today.
with me, I've got Jordan Brady Miles, racer Iron Maidens. Jordan, how are you feeling today? I'm feeling very good. How are you? I'm good too, thank you. So Jordan, last time it was a 12-hour endurance race and this time it's a 6 hours race. So what's the difference? So the difference is obviously the time, and I think our strategy. We are putting in a lot more effort and a lot more pressure because it is our last round, so we're sort of just leaving it all on the track. We've had a few hiccups. It was definitely very, very hot today. We were exhausted. Our cart just stopped. We've had a few mishaps, but it's different because I think the pressure is more because it's shorter. So we're trying to just fit our strategy for the 12-hour race but into a 6-hour race, so it's a bit difficult. So Jordan, talking about the strategy, give us a small insight on the pit stop strategy for the 6-hour endurance race. So look, honestly, the pit stops are our biggest pain because we obviously want to send our drivers out for as long as we can. But unfortunately, the fuel compensation, it doesn't allow us to do that. We have about between 50 minutes to an hour before our fuel starts to run out, depending on the driver. And that means we have to bring in the cart to the pit stop. And if we happen to have a miscommunication or if our driver comes in without us knowing, we can lose a lot of time on that. And also certain pit stops, we actually have to do a tyre swap, and that's mandatory. So pit stops definitely weigh a lot on our strategy because I think our girls are talented enough to drive a lot longer than 1 hour, but we have to change. So Jordan, last but not least, once again, you are the only team with girl dominance. So what do you have to say about it? Look, we are here today for the third round of the endurance race to just show us and show everyone that women do belong in motorsport and that we are here to stay. And it could not have happened without the team, Speedway, and they're fantastic people. So shout out to them as well. And don't worry, Iron Maidens is here for all women, and we will see you guys next round. Thanks, Jordan. And I think you're next. You have your... So I don't want to keep you for longer. Go ahead and all the best. Thank you very much, Khadija. So with me, I've got Savi Ratnayaka from RHC Racing. Savi, how has your day been? Good. My teammates have been incredible. My stint wasn't the best, but I think we're looking for a good third place. So it all depends on the next tyre swap. Let's see what happens. Savi, I love your confidence and hope maybe you'll make it for the first, second, third. Who knows? Yeah. And 3 hours down, 3 hours to go. What do you have to say? It has been good so far, better than the last 2 rounds. But then again, all depends on the last tyre swap. So talk a little more about your pit stop strategy. So our pit stop strategy is run the heavy minimum pit stops. We need trying to run minimum pit stops as possible. We just sent our heaviest driver on his last 1 hour stint. Then we're gonna send our 2 lightest drivers and hope for the best. How has been your fuel management for the day? Good. I think I had the longest stint, around 55 minutes, and others are doing around 50, 48, 49. Nice, Savi. Thank you and wishing you luck to get a podium. Thank you. Thank you. Sri Lankan racing superstar Dilantha Malagamo. Hi Dilantha, how has your day been? Good, enjoying it every minute. So Dilantha, from racing to international race pits to racing here at Speedway, what do you have to say? First thing I have to say that I should thank Mr. David Pieris for building this beautiful place, because like in our days we didn't have a place to start racing. So this is the entry into motor racing, and it's, I mean, for every age, from the youngest to old people, they can all race and enjoy, and then also you can learn a lot, and it's very competitive here. So I always, when I have time, I would come and to inspire the youngsters. I want to race with them, and it's been lovely. Indeed, Dilantha, what a great inspiration you have been. So what's the difference? I know there's a lot of difference between racing in international race pits in race cars to go-karting.
actually, as I told you, most of the top racing drivers still they practice on go-karts. One thing is it's cheaper, and if you see there's no suspension on this, so you feel, and to be a fast driver you need to be a very quick driver on go-karts, and if you're a quick go-kart driver, I'm sure you'll be one of the fastest drivers in any category. So I think this is one of the best things. Everyone still, as I told you, even the world's top racing drivers, still they go-karting whenever they have time. Nice. So for a young racer who wants to come to this field and excel like you, what do you have to say? I think everything is a commitment, and like nothing is easy. But as I told you, during our days, we didn't have even a place to practice, so we have to go overseas to do anything. But right now, you have everything here. So, I mean, if there's anyone who wants to become a world champion, we should all thank Mr. Pires for building this place, and so you got it there. Thank you, Dilanta. You have been a great inspiration, and keep inspiring. Thank you. With me, I've got Inshaf Iqbal, fondly known as Inchi in the racing community. Hi, Inchi. How has your day been? It's been great. I would say a lot of unexpected things happen, but then again, we're still going forward. So, Inchi, talking about unexpected events that happened, do you want to explain and say us what happened? Of course, we planned it according to a certain way, but then due to some unavoidable issues here, that we had to push the race later. And then the whole timing things had to change, so we had to strategize it again. And then we had a couple of other things that was going in as well. We had a bit of a medical issue as well, sorted everything out, and we are back up and strong and at P5 right now, and looking forward to get P1. So, Inchi, being the manager of Max and Mesh Racing, how has your strategy been? So last time we had a 12-hour endurance race, and this is a 6-hour endurance race. So what's the difference, and how do you guys strategize? When it comes to a 12 hours, that's a lot of strategy involved and a lot of effort, and stamina plays a big role because everybody has to be here and also drive and beat the heat. And it was, of course, a definitely nice run because we ran through the night and the day. It was amazing, and you'll see it's happening today here as well. So strategy-wise, 6 hours is not as tough as the 12 hours. But then again, not to say it's not easy either, because all teams are competitive, and we are here to see how well we can race. So do you think we can look forward to your team at the podium? Certainly. That's what we are looking at, because we first finished the 6 hours endurance second place, but due to a penalty we went up to third. Then on the 12 hours we had a bit of medical issues with our drivers, so we couldn't push as much. But here we are. We started off P1 today with qualifying, and we are going forward. All the best for the podium. Thank you very much. Thank you. With me, I've got racer Joshua Arachige from Dilanga Racing. Joshua, how has your day been? It's been pretty hectic actually, not what I expected. I was expecting to be pretty clean and smooth, but everything's just a big mess. But just got to manage it somehow and just have fun, So Joshua, are you done with your racing, or do you have another lap to go? I have one more stint to go. I think I have around 40 minutes to my next stint, then I'm done. Then just gotta check the timings and motivate the others. Nice. So Joshua, how has your team strategy been, and has the strategy worked out? Yeah, our strategy was basically just push as hard as you can and reduce the amount of pit stops.
like spend as less time in the pits as possible and more time on the track. And it's kind of worked so far, but I think the only thing we need to do is improve our pit times. The tire changes, oil changes, all that has to be a bit more quicker. So other than that, it's worked pretty well. Nice. And do you think we can look forward to seeing you guys at the podium? Podium, that's a bit of a far stretch, but you have now like an hour or so, right? So it could change, never know. Just got to do our best. Nice, and keep the positive energy and all the best for the podium. Right, thank you so much. Thank you. I've got racer Henry from Slow Mos. Henry, how's your day been? How's it? Oh, it's gone pretty good. So we started off 7 in the morning because we have to sign up at 10. So pretty much from 8 to right now, we're here. It's been a long day. It's an endurance race for a reason. So no, we're all enjoying it. Yeah. Nice. And how has your strategy been for the day, and has it worked out? Yeah, so these are two of our fastest races. I'm the slow one, so they put me on the 3rd. So right now our plate has dropped by 2, but now my team is trying to pick up the rankings. So Henry, how has it been racing in Sri Lanka? Is it the first time endurance race in Sri Lanka? Or? It's the first time. So my teammate actually introduced me to the sport. We have been but like driving in the Colombo 1, 2, and here a couple of years back. Yeah, so it's always been a hobby. And when the opportunity came up, we were like, yeah, why not, let's do it. We pretty much signed up 2 months ago, and we had practice sessions together, and it was so much great fun. So Henry, I want you to talk about your team's name, the Slow Mos. All right, yeah, the Slow Mos, because we don't want to set expectation too high, we don't want to set a name too high. So we are the Slow Mos, everything's slow motion, even in racing we are slow. But, we've got nothing to lose, everything to prove. We try our best. So is the panda representing your country? Hey, yeah, you got to figure out, yes. So we are Chinese nationality, so this is the first time I think anybody from China is participating in a race in Sri Lanka. So it's a great honor, and it's a great organization, and everybody has been, walking their parts. I wasn't expecting this to be like this formal. We've got live television, we've got the drones flying over our heads, and wow. And thank you, Henry. And indeed, it's an honor for your country and represent a team. Slow Mos, let's do it. Let's go Slow Mos.
with me, I've got Chenuka Caldera, the youngest racer of the day and the speed of the day. Chenuka, what do you have to say? I'm pretty happy to have participated in one of a kind event, and it's a pretty nice experience for me. Chenuka, you have won a podium. What do you have to say about it? How difficult was it, or was it challenging? It's pretty challenging, but at the end we received it, and I'm pretty happy about that. Congratulations on your win, Chenuka. Thank you so much. Go enjoy the night. Okay. With me, I've got Channa Ranawaka from DPMC Cartman, the runners-up for the day. Channa, what do you have to say? Well, it was a very proud moment, and we are very happy. We started the event on 9th position, and slowly but steadily we continued improving our timing, and we maintained the pace. So finally, we ended up at 3rd place. I was really happy. The team was awesome, and it was great atmosphere. Channa, how challenging was it from 9th to 3rd, winning the podium? Well, we had our strategies right thanks to Mr. Ishan and Mr. David Piris. They also guided us, and the team kept their promises, and they maintained the discipline we wanted to come to the top. Congratulations on your win. Thank you very much. So with me, I've got the winner, Ishan. We meet once again the champions for the year. Israel Racing. Ishan, what do you have to say? Excited, happy, no words to explain actually that because we've been racing here for some time, and this is the first time we are walking away with the championship, the overall championship as well, and we are ecstatic because this is the same team, same guys, same bit crew. We've been racing together for such a long time, and absolutely fantastic day for us. How challenging is it to be the champion? Today was very challenging, especially because the competition was very high, and it was not easy. Managing, strategizing, running, all of that, and I think the pit crew, everybody, the supporters, friends, family, everybody played a part. And it's a team game, obviously, the endurance. It's not like just a sprint race or something like that. There's a lot of work that goes in from everywhere, and a lot of challenges. So I think we walked away with the win, and that means we've done well with the challenges that we faced. So yeah, happy. So Nishan, I don't want to keep you for a long time. It's your day. Go enjoy. Thank you so much. We have come to the successful end of the 6 Hours Speedway Endurance Championship 2024, and congratulations for ASTL Holdings for winning the championship and the podium once again. Until next time, I'm Khadija Nazahim. You're watching ThePapare, Sri Lanka's #1 sports channel. Yo, Chunky tamai wachane. Chunky and then manga herenne. Chunky wandiyak mama yanne. Chunky lindeng edagena nala. Chunky club එකේ වැඩ දාලා. Chunky nange mage ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky Chalks they දෙන දෙයියෝ. So hunky, so crunchy, Chunky Chalks. Love Chunky, live Chunky. Chunky Chalks. Nobody lifts alone, no one fights alone. You're watching ThePapare, Sri Lanka's #1 sports channel. I'm Khadija Nazahim, and we're here at Carnage's first ever women's weightlifting training program. Come, let's go have a look and see how strong this program gets.
So with me, I've got the founder, CEO of Carnage, Joel Tilakaratna. Hi, Joel. How has your day been? Hi, it's been a great day, a great start, and happy to have Papare here. Nice. Indeed, it's happy to be here. Joel, talk about this program, the weightlifting program, for the first time in Sri Lanka with only women in it. So I think what we want to do is we built a platform, and we thought, why not use this platform to inspire people to get into fitness, get into lifting. Because of the platform we have, I thought it's an ideal opportunity. Let's use what we built to inspire, because that's what our brand says, is to inspire a generation to be better every day. So here is an event that we are trying to use through experience, fitness trainers to inspire people to get into fitness. So Joel, talk about the tagline of the day, no one lifts alone, no one fights alone. Yeah, so no one lives alone essentially. So to say you don't have to be alone in this fitness journey. There are other people who are also trying to be better. So that's why it says no one lives alone. So we are trying to build that community where everyone encourages and motivates another person. So yeah, no one lives alone, and we're all there to help each other and to become 1% better. Nice. And Joel, you've been an inspiration to the young generation. Keep doing kudos to everything. Thank you so much, and thank you, Papare, for being here to cover and help us take this message out. Thank you. Thank you so much. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Me, I've got Jessica Bianca from Team Carnage. Jessica, what an awesome morning it has been. Talk about today and today's initiative. Hi,
So today has been really, really amazing. It's so good to see all these women here together with different ages, just putting themselves out there and helping each other. And it's been really, really amazing and fun today. Jessica, talk about how this idea came to you all and from when have you all been planning? So it's been quite 2 months when we tried to put this together, and we're really happy how it came out. The outcome was really good and people are happy, they have fun. The idea was basically to bring women together, to make them feel strong, to make them feel good about them, and to have the self-confidence of them. So that was basically the idea, to encourage women to work out and be strong and be confident. Nice. Kudos to this idea, and we look forward to many from you all. Yes, Carnage is not just a brand. We're gonna bring more amazing things, and I hope you all stay with us. Enjoy for it. Can we say the tagline together? Every day. Yes. Be better every day. Thank you. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. I'm at the first Carnage Women's Fitness event. The energy is so good, the vibes are so good, everyone's so supportive. There are people from different levels, from like beginner to advanced. Everyone's supporting each other, pushing each other. It's literally been so fun. I was a little bit nervous when I got here, but everyone's been like, genuinely the vibes are so good, and I'm so excited that brands like Carnage are doing things like this. So yeah, hats off to Carnage and to everyone here for making this possible and making this such a good event. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action.
name is Kat and I am a trainer from the UK, and today I have been heading up the No One Lifts Alone event with Carnage. It's been an epic day down here at Revolution, bringing 45 Sri Lankan ladies together to empower and encourage fitness in Sri Lanka. Ritzbury within. Ritzbury within.
This event is the 10th anniversary of the Red Bull, Ride My Wave. So we've been doing over the past 10 years. And also the special thing about having this event yearly to develop the local surf community in Sri Lanka, plus get to meet the international level of surfers to participate. And also we have more than 25 countries who was participating last 2 days of this event. As you see, we have seen a lot of local talented surfers who competing with the 25 countries competitors as well here. So proud to have Red Bull in Sri Lanka, especially surfing in Hikkadua, which it's little challenging. Why? Because the waves are breaking to the boat side. We call it A-frame. And I hope we will have more events with the Red Bull in the future.
I've competed in the Red Bull Ride My Wave for the last 3 years, had 2 semi-final finishes, and in 2025 I won finally. I'm so happy, it was a dream come true, especially to win at my home break. Thank you so much Red Bull for holding this event for the 10th year. It's been great. Hopefully we'll be here next year as well and try and do my best again. I was here last year and it was so nice, so that's why I came back this year. The vibe is it was amazing. Thank you all for the organization. Bubble වෙන රසයක්
Aluthma Ritzbury Bubbles. You're watching the Papare, Sri Lanka's #1 sports channel. I'm Khadija Nazahim and we're here at the RCUAC Challenge Shield 2025 happening at the Royal College Swimming Complex, where around 50 teams participating from 15 different schools and clubs challenging for one trophy. So come, let's go have a look and see how challenging and fun this day gets. So with me, I've got the captain and the vice captain of the St. Thomas's water polo team, Atesha Sendil Kumar and Sharan Navas. Guys, how have you all been preparing for this challenge trophy? So for us, RCUAC is one of the tournaments that gives us a lot of help in working towards the aim, which is our ultimate goal, right? So we should thank RCUAC for organizing such tournaments so that water polo being a growing sport in the country as well, it gives a lot of opportunity for all the players to showcase their talents. Sharan, how have you guys been preparing for today? Well, as my captain said, this tournament has made a huge impact on the sport for water polo in this country, because Sri Lanka is just a country that started water polo not long ago, and I say that by having these kind of tournaments, you can really take the sport to the next level. Yeah, and that's what I want to say. Indeed, guys. Thank you so much and all the best for today. Thank you. So with me, I've got the captain and the vice captain of Royal College water polo team, Anuga Anumpatirana and Vinuga Somakiti. Anuga, what do you have to say? How have you guys been preparing for today? As usual, we've been pushing somewhere around 14 sessions per week. The under 19 and the under 17 all been training together. And this year we focus a lot on juniors, because last year under 9-11 we lost to Nalanda. But this year, as you can see, results has come in, we won. Unfortunately, the under 13 we lost to St. Thomas's, and under 15 was a draw, and under 17 is Anga. Anuga, you guys have been the defending champions from last year. Do you all look forward to being champions of this year, and how have you guys been preparing for it? Of course, we've been focusing on becoming champions again. All the under 17 players have been working really hard for this tournament, and yeah. So this is a great initiative by the RCUAC for the beginners of water polo to take it to the next level. So looking forward to seeing you all in Asian Games and Olympics. So you guys been preparing for those? Yeah, right now we have been selecting for the under 20 national team,
And also I think some more future national tours are coming up. So yeah, our main goal is to go for national championships. And look forward to seeing you all in the national teams. Thank you guys and all the best for today. So with me, I've got the Olympian Kyle Abhyansinghe. Kyle, you're here at the RCU AC Challenge Shield 2025. Give us a small insight on how training and conditioning in swimming and water polo happens. Well, I think they're two different sports, so it's really hard to compare both. I think each sport requires a certain skill set. And this was actually one of I've only been to a few water polo matches throughout my life, and this was a really exciting event. It was great to see so many young kids taking part. I saw a lot of young swimmers. I recognized them in the crowd. I recognized them taking part in the event. So, they're obviously connected. Both are aquatic sports. Both require a certain level of aerobic fitness and explosiveness and whatnot. But I definitely think each sport is its own thing, respective of the other. So Kyle, water polo in Sri Lanka is very famous in schools, but the organizing committee is looking forward to take it to the next step. So you guys have gone to the next step already. So what do you all have to say? Well, it's hard for me to give you a eloquent answer on that, just because I don't understand enough about how water polo works in Sri Lanka. But I would say if they want to get to the level that swimming has gotten to, I think it needs to spread. I read a statistic that only around 10 to 12 schools in the entire country take part in water polo. Whereas with swimming, as long as you have a body of water, you can get in and learn how to swim. So if they want the sport to grow, if we want it to grow as a part of the aquatics community, I think we really need to spread it all across the island. Indeed. Nice. Thank you, Kyle. Of course, thank you. With me, I've got Matthew Abhyansinghe, the two-times Olympian. Matthew, we're here at the RCU AC Challenge Shield 2025. And how water polo differentiates from swimming? It's very different. I'm not gonna lie, I don't know a lot about water polo, but it's always a sport that I've respected just because it's an aquatic sport, and I've been to a lot of world championships and things like that, and water polo is always a part of that. And honestly, to be completely honest, I've always wondered how good I would have been if my path had been different and I had gone for water polo instead of swimming. I think I would have been pretty good. I don't really know. I have no fact to base that off of, but I think that I would have been pretty good, and I've always thought about what if I had gone for water polo instead of swimming. So it was a really fun event. The crowd was amazing, the music was amazing. My dad went to Royal, and Royal won today in the under 17 category, which is the only match I got to watch, unfortunately, but I was glad to see Royal win. So yeah, it was a good night. It was cool. Nice, Matthew. So I was talking to the organizers, and they said you and your brother are like examples for the kids out here, because they want to take water polo to the next level. So swimming has already gone to the next level. You guys have taken it to Olympics. So what do you have to say for the water polo players to take it to the next level? I think it's just about consistency and dedication is the main two things. I think if an athlete can be consistent and dedicated, I think that the sky is the limit. They can go as far as their work ethic will allow them. I think talent is very overvalued in sports. I think much more important than talent is dedication and consistency. Most important, consistency. And so yeah, I think that if we have a group of athletes who have one goal, who want to go to the Olympics or want to go represent Sri Lanka at World Championships, and they're willing to put in the work, willing to put in the time. It takes a long time. They say it takes 10,000 hours to master any craft.
I know I'm retired now, but I know that I have well over 10,000 hours in swimming, which is why I think I was able to master my craft. So I think discipline and consistency are the two main keys that our water polo players would need if they want to go to that next level. Thank you, Matthew. I'm sure these guys would love to listen to what you said, and keep inspiring. Thank you very much. Thank you. So we have come to a successful end of the RCUAC Challenge Shield 2025, and with me I've got the chairman and the secretary of RCUAC, Ulfat Uwais and Riza Ghani. Guys, what a saga was it today, and what do you guys have to say? It's just been a brilliant day. This is what we want to organize. This is what we want to have, to develop water polo in the country, have interest among the youth. So it was a brilliant day for water polo. Hello and welcome back to Mahinda Rajapaksa Stadium in Diyagama for this final day action from 3rd Ritzbury Relay Championship 2025, day 3 here at Diyagama Mahinda Rajapaksa Stadium. Really good weather conditions are here. And so joining with me now it's Denan Ranavira. This is live coverage map from Sri Lanka's #1 sports channel. Plenty of actions island-wide coming through the Papare with Ritzbury Relay Carnival 2025 happening for the 3rd day at Mahinda Rajapaksa Stadium in Diyagama, while Richmond College versus Mahinda College 37th limited overs encounter happening live from Galle International Cricket Stadium, while St Thomas's College taking on St Saviour's College for the 26th limited overs encounter live from Moyanwantha Cricket Stadium in Matara, and then moving to uphill country. Then Trinity College taking on St Anthony's College in the 43rd limited overs encounter live from Askiri Cricket Stadium in Kandy, and in the latter part of the day Navy Sports Club will take on Amit Sports Club in the 13th Defence Service Football Tournament final live from Navy grounds in Valisara. So plenty of actions coming through Sri Lanka's #1 sports channel, ThePapare, as we are moving ahead of this 3rd Ritzbury Relay Carnival 2025. Denan, a very good morning. Yes, good morning, Mahinda. Earlier today we had a couple of long distance medleys, and we are back at action as it's the under 14 girls 4x100 heat, if I'm not mistaken. Yes, it's all set now for the under 14 girls 4x100 meters heats. This is teams setting up now. Definitely we are moments away from the event from getting started. 193 Science College from Mount Lavinia, 255 from Bopitia Loyola College, correction 255 from St. Joseph's from Kegol. In number 254 Teldenia National School from Teldenia. Yeah, it's vital that
the first two will automatically qualify to the final heat, and the rest will solely depend on their timing. As we have movements from as the athletes take their mark. It's vital that they get a good reaction off the mark. There we go, a little bit a false start from that second lane runner. Yeah, a bit over eager in that occasion. Number 306. There we go, once again delay in the starts of these heats. A bit of nervous emotions going around these rather young girls. Great to see that the weather has calmed down and rains have bit disappeared, and the clouds are still around, but as of now, no rain, and as the event is underway. Once again, this for the third time, a false start. Let's see, the officials will want to make a decision now. That runner in that fifth lane struggling to start. (191) Methodist High School from Moratua. There seems to be some sort of error in her technique. There we go. It's fourth time lucky Malinda as we are underway. That runner from the third lane and that 265. Sujata Vidyalaya is leading the way so far. First baton exchange. Now it's 154 and 254. කොතලාවල මහාවිද්‍යාලය කඩුවල. There's a great running so far from Kotalavala Mahavidyalaya from Kaduela. They're heading towards that. That's a brilliant. Yeah, quite a comfortable victory in that event for Kotalavala Mahavidyalaya. There's 154. There we go. 53.91 seconds from that team from Kotalavala Mahavidyalaya. Yeah, coming in second place, Teldenia National School. Quite a comprehensive victory for a winner.
As for now, it's Telvenia and Kotalawala Mahavidyalaya who will qualify to the final heat. So you can see in the replay for the comprehensive victory. It's time for the second first round game of this under 14 girls 4x100 meters heats. Number 248 from Kandy Swarnamali Balika Vidyalaya. 225 Ave Maria Convent from Negombo. 170 from Lakeland International American School from Ratmalana. This 4x200 event, it's very difficult to judge who's gonna come out on top until the third or fourth baton exchange. But as we're underway in the second heat in the under 14 girls 4x200 meter. There we go, second battle exchange. Tightly contested so far in lane number 6 and 7. Number 225 from Ave Maria Convent from Negombo. Followed by Ladies College Colombo, who will now battle it out in the final 100 meters. As it's a great battle between the 225 and 109, but Ave Maria Convent come up with the top winning that second first round game. 225, then there we go, 56.21 seconds, and second place Ladies College. Yeah, so those two teams have automatically qualified to the finals, as the rest of the finalists will be judged purely based on their timing. As we take a look early on itself, the girls from Ave Maria has cemented their place at number 1. Thought there would be a difference in that final lap, but final lap runner of Ave Maria has prevailed and edged out, not marginally but not comprehensively in the same time. But I think Kotalawala Mahavidyalaya Kaduwala had the best timing in that heat overall, so they will be the favorites to take that 4x100 meter final. There we go, another first round game in this .161 from Nugegoda Anula Vidyalaya, and 321, 265 from Matara Sujata Vidyalaya. And 141 from Dharmapala College Panipitiya. There we go. Yes, indeed. Mahinda, heat number 3 is underway. First baton exchanged.
number 265 come on top so far, leading the way. Yes, Sujata Vidyalaya Matara has quite the lead with them. But coming inside is team 204. 204, Vattala Lyceum International School. Can see cheers coming in from the crowd as the final lapper has taken the baton, and it's a fiercely contested battle at for the first place between Matara and Vattala. Seems like Yes, Sujata Vidyalaya still managed to win that Heat 3 in this under 14 girls 4x100 meters. Yeah, the contestant from Lyceum International School, Vattala, just couldn't do enough to secure that victory. Comes up second, and here we have a new best timing by Sujata Vidyalaya Matara. So Lyceum International School, Vattala, and Sujata Vidyalaya Matara has found themselves in the final heat. Yes, after that final baton exchange, Lyceum International School put up a strong challenge, but it wasn't enough to beat that Sujata Vidyalaya. So we are getting ready for heat number 4 in the under 14 4 into 100 meter event. .156 St. Bridget's Convent from Colombo 7, and then 114 Museus College from Colombo, then 325 then 209 St. Joseph's College from Nikambo, 174 Vidyagara Balika Vidyalaya from Maharagama will compete in this heat number 4 of this 114 girls 4x100 meters. Let's see if these athletes have what it takes to beat the current best Sujata Vidyalaya's 54-second mark. Once again, a slight delay in the start of this heat number 4. But positive signs from a weather point of view, as a bit of sun is finally out in day number 3 of this Relay Carnival Championship. Here we go. The heat number 4 has started. There's a baton exchange. 199 Veyangoda Bandaranayaka Central College, and this is a evenly contested heat going to be. Yes, a lot of competition coming up as the final lap is underway. St. Bridget's Convent Colombo is the current leader, fiercely contested with 114. Museus College, however, St. Bridget's Convent come on top with the win in this heat number 4.
coming in second place, Museus College Colombo. 55.73 seconds. Yes, St. Bridget's Convent coming in with that fiercely contested battle with Museus. As for now, it's still Sujata Vidyala with the best timing in this event. So we can assume that the finals will definitely be a close one, as all teams are just a few seconds apart. As you take a replay of that final few meters. .73. Plenty of actions in this under 14 girls 4x100 meters event. Heat number 5. Number 244, Candy Girls High School, 310, 334, and 235, Bandaragama Akana College as well, 327. Just 7 teams in this heat number 5. As the final lane checks and formalities have been concluded, we are moments away from the final heat of these under 14 girls 4x100 meter relay is underway. Sujata Vidyalaya Matara, the current leaders with a best timing of 54 seconds. There we go, it starts off heat number 5. It's number 230. It's leading the way so far. Jayala Nimala Maria Balika Mahavidyalaya. .230. He's leading the way with a comprehensive win. There we go, an important baton exchange. Still 230 on top, but 334 and 244 is with a good challenge, but still they going on to win this heat number 5. Nimala Maria Balika Mahavidyalaya Jayala has done a best timing of 56.15. So they are also just a few seconds apart from the previous winners. So you can expect the final heat to be a very close and tight battle, as no one has yet to break the record from Sujata Vidyalaya Matara, who topped the timings with 54 seconds. Is number 230 Nimala Maria Balika Mahavidyalaya gained a superb lead right from the start and managed to maintain that lead as well. It's going to be heat number 6.
in this under 14s girls category. Number 268 Carmel Girls College from Chilo, 119 from Convent of Our Lady of Victories from Morotua. Yeah, lane number 3 had 188 Good Shepherd Convent, Colombo 13. Number 212 Sabuga Skanda Shida Sokanji International School as well. Also we have 107 Archimedes International School, Bandarawela. Once again, 7 teams set to compete in this heat number 6. A slight delay in beginning proceedings in this 6th heat. We're scheduled to have the semi-finals at 11:35 a.m. if we are on time. So that will be definite crunch matchup, as most teams have just been a couple of seconds off from one another. The clear favourites as for now it's Sujata Vidyalaya Matara. Slight delay still in this 6th heat of these under 14s. Girls are 4x100 meters category.
Next, it will be under 14's boys category of 4x100 meters heats. Will be happening next up. We're finally underway in this sixth and final heat, the girls under 14 4x100 meter event. It's 133 from Bambalapedia Holy Family Convent leading the way with a massive lead as well. They are going on to with a excellent. Surely they will come out on top in this event as they have broken away from the rest of the athletes. Quite an impressive lead coming into this final lap, as they seem to be having an uncontested run all the way to the final. Quite the display, as yes, they have broken the record as well in the event, 53.8. Let's wait for the confirmation to come, but as for now they have topped the timings in this 4 into 100 meter event. The confirmed time is 54.55, so they will definitely be a threat to Sujata Vidyalaya Matara, as they have come out just milliseconds behind Sujata Vidyalaya, so they will be the favorites. Holy Family Convent, Bambalapitiya and Sujata Vidyalaya Matara. As we take a look at the replay, quite the comprehensive and easy victory for HFC Bambalapitiya. Yes, indeed, easy as you like. Excellent running from that all four runners from Holy Family Convent from Bambalapitiya. Now it's time for the boys in this under 14 category. (190) from Morotua Methodist High School. Correction, 290. It's 290 Navalapitiya Central College. 103 Abagastu Janadipati Vidyalaya in that second lane. (295) from Kurunagala Royal International School. For those of you who just tuned in, welcome to the Papare, as you're catching the live action from Diyagama Mahinda Rajapaksa Athletic Stadium. It's the third Ritzbury Relay Championship, day number 3, the all and important final day, as we are about to commence the boys under 14 4x100 heat. Seat number 1, which is moments away from beginning.
There we go. Heat number 1 of this under 14 boys. Once again, false start. Yes, indeed. We saw the same situation in the girls as well. The first heat, bit of nerves, but as soon as the first heat is underway, the rest of the athletes will calm down, as a lot of nerves for sure. This is the youngest age group in this Relay Carnival 2025. So the officials will give opportunities to compete in this heat with correcting the, there we go, a yellow card to a 265, the final warning. Royal College Horana being warned there for a faulty start. There we go. Finally, the heat number 1 is underway. That 265 is moving quite nicely, but 322. It, we'll be able to announce the score very soon. Yes, it's Royal College Colombo leading the way comprehensively so far in this heat number 1. And they will finish on top with a comprehensive lead. Royal College Colombo in this heat number 1 of 114 boys, 4x100 meters relay. Yes, Royal College Colombo from the get-go itself had a rocket start. As we're awaiting the final time confirmation. Yes, it's 51.18 seconds. As for now, Royal College has earned themselves a spot in the semi-final heat, if I'm not mistaken. Let's take a replay. You can see from the get-go itself, it's Royal College Colombo all the way to the finish line. Yes, right from the start, they maintain a healthy lead as well, and comprehensive win in the end. And number 265, also a Royal College from Horana, finish at that second place. It's time for the heat number 2. It's 333 and 202 from Gambha Bandaranayake College. Number 245 from Nigambo Maristella College. They are competing in this second heat. Going to be a good contest. As heat number 2 in the boys 4x100 meter event has
begun. You can see here 2:45 Maristella College Negombo has found themselves in quite the position in this heat early on. Coming on the inside is 2:42. The Maristella College still on top with a good lead, and they are going on to win this heat number 2. Yes, Maristella College were the favorites in that heat, and they have prevailed, waiting for the final time confirmation. It's 51.19 milliseconds behind Royal College, but nevertheless they have set their dominance in the event, as the current leaders with the best timing is Royal College Colombo. Can surely expect a fierce competition in the semi-final. These boys under 14 4x100 meter event. And it's time for the third heat of these under 14 boys 4x100 meters. .137. It's St. Benedict's College Colombo, and 123 Nukegoda Lyceum International School, 112 Casbaba Oidens International School as well, 328, 377 is and 270 as well, 270 Horana Ashoka College. Those are the teams competing in this heat number 3. So I'm pretty sure these athletes are quite happy about the weather conditions so far. This is rather preferred than the hot booming sun, which is there a couple of weeks ago. But at the moment it's quite the gloomy conditions, and would say perfect setting for fierce showcase of athleticism. Here we go, heat number 3 just began, and St. Benedict's College 137, but 377 currently with the lead at that first place, and heading towards that second baton exchange. And there we go, St. Benedict's College leading the way now with a comprehensive margin. Yes, that second baton exchange has given themselves quite the lead, as St. Benedict's College Colombo 13 has now set themselves apart from the rest of the athletes, as they will come out on top. The timing of 49.04 seconds will await the confirmation. Yes, it's provided by our technical team. We'll be waiting for that final confirmation. Here we go, 49.42 seconds. That's the new best timing, Mahinda. So St. Benedict's College Colombo 13 will now ascend into the best timing position in this boys 4 into 100 meter event, followed by Royal College and Maristella College Negombo. You can see from the get-go itself, straight after that second baton exchange, there was no looking back for St. Benedict's, as they take this event with quite the margin. Look at that tightly contest for that second place.
Just the fierce competition for that second and third place. It's going to be fourth heat in this under 14 boys category. 4 by 100 meters. Just a reminder, we have an action-packed weekend as heat number 3 in the boys 4 into 100 meter under 14 age category has commenced. You can see 153. It's 153. Prince of Wales College Morotua. And it's a tight contest so far in this heat. 302, 166. Is Rahul College Mathura and Prince of Wales College Morotua is yes, Rahul College, but with this baton exchange, it's going to be St. Joseph's College, if I'm not mistaken, is also in the hunt. 166, very, very close, finished in the end. We'll be waiting for that replays to confirm who is going to be the winner. Surely we need a replay. Mahinda, as if I'm not mistaken, though 166. 166, St. Peter's College from Colombo, 51.87. Yes, the Peterites have edged themselves that first place. The narrowest of margins, they have come out on top. Good competition between St. Peter's and St. Joseph's. As we take a look at that replay in that final 100 meter. 302 and 380 as well. There's Rahul College. You can see quite the fierce competition there, but it's St. Peter's College with a close margin. They have secured the win in that heat with a timing of 51.87 seconds. And it's set for another heat in this under 14 boys category. Yes, but the overall timing is concerned, it's still St. Benedict's College, followed by Royal College, then Maristella College, and then it's St. Peter's College. So they will have a lot of work to do in that semi-final heat. As for now, with St. Benedict's, Royal, and Maristella, who are the favorites. But it's too soon to say, as we have heat number 4 taking their positions in the track. Yes, it's a slight drizzle coming towards this Mahinda Rajapaksa Stadium in Diyagama. You can also tune into channel number 62 in Dialog Television to watch the 43rd limited over encounter between Trinity College and St. Anthony's College, Kandy. As the live coverage began at 9:30 AM, you can tune in to channel number 62 to enjoy the live action, brought to you by the number 1 sports channel in Sri Lanka, ThePapare. It's going to be another interesting heat.
You can also tune in to channel number 63 to enjoy the 37th limited over encounter between Mahinda College and Richmond College, which is happening at Galle International Cricket Stadium. Action-packed weekend with so many sports. As we have the 13th Defence Service Football Tournament final between Navy Sports Club and Army Sports Club, also happening at Navy Grounds, Valisara, later on today. So you got athletics here at Diyagama, cricket up at the hill country, even down south at Galle. So a lot of sporting action which is brought to you as ever so close in your devices by ThePapare.com. There's a slight delay once again in this heat number 4, if I am not mistaken. A bit uncertain of what the hiccup is about, but Eight teams are competing in this heat number 4. Starting from lane number 2. Now they are making their marks. There we go. Correction, this is heat number 5 in this under 14 boys category, 4x100 meters. Now it's 273 and 187, 176. Yes, St. John's College, Nugegoda, Zaira College, Mardana, and there we go, 187 and St. John's College and 281. It's Trinity College from Kandy leading the way now. They're up and running here with a comprehensive margin and come out on top with the win. Last lap runner for Trinity College seals the deal in their case, but St. John's, who had a good lead up until the third baton exchange. As we take a look at the final time confirmation, it's 51.89. So it's still Royal College Colombo with the best timing. As you can see, St. John's had quite the lead. Build up coming to it, but after the third baton exchange, it was Trinity College Candy as their final lap runner just accelerates straight through. It's a good contest for that second place as well. In the end, a good win for Trinitians from Kandy. And now it's set for the 6th heat in this under 14 boys 4x100 meters category. This is third Ritzbury Relay Carnival happening for the third and final day here at Mahinda Rajapaksa Stadium in Diyagama.
Up next we have the girls under 16 4x100 meter semi-final heat, which will follow shortly after the conclusion of the boys under 14 4x100 meter heat. So up next we have heat number 6. It's under 155. Ananda Sastralaya from Kotte. He's competing in this heat number 6. Here we go. Let's start off heat number 6. Heading towards that first baton exchange. 142 and 250 leading the way so far. St. John Paul II English Medium College, who's having quite the race, as they are the clear front runners as they approach the final baton exchange. A bit of struggle in that baton exchange, as they now 392. Fierce competition in for the final mark, as we need to see a replay, Malinda, for that. It's hard to judge the winner. Yes, of course, 392. It's Dharmaraj College Kandy, 53.62 seconds with the final timing. Yes, the Dharmaraj College Kandy just edging past the competition in that occasion. I have to mention that it's the slowest time recorded at number 1 position in the heat so far, 53 seconds. The quickest timing being so far by Royal College at 49 seconds. So they have quite the... Yes, you can see Dharmaraj College just merely winning that, inches off that runner-up. Will also feature in that semi-final, if I'm not mistaken. Now it's set for the heat number 7. 320. And number 116. It's St. Thomas's Preparatory School from Kollupitia. 217 from Lyceum International School from Gampaha. Is also competing in this 7th heat. And it's 256 Bopetia Loyola College was competing in this heat. It start off heat number 7. Just the 7th and final heat in these boys 4x100 meter event, as 182 leading the way so far. It's Thurston College Colombo, who is the front runners so far in this heat. But now then it's still they are on top. It's too soon to tell. And now
It's 240. It's Lola College Dalu Kotua. Yes, they have gained the lead. But another closely contested heat. We'll need to see a replay of that to be certain, but seems like Lola College Nigambo has on that final heat, as it's confirmed 52.73 the timing of Lola College. So I think that concludes the heats for the boys 4x100 under 14 event with Royal College Colombo the best timing, followed by Maristella St. Peter's College, now Loyola College Nigambo. So they will be the favorites coming into that semi-final, but up next we have the under 16 girls 4x100 meter semi-final heat. It's this is going to be another good game of this heat after heading towards these semi-finals in this under 16 girls 4x100 meters relay. The semi-final event a bit ahead of schedule, which is a rather surprising fact. 5 minutes in front. There we go, starting list 194 Janadipati Balika Vidyalaya from Navala, 175 in that second lane Vidyakara Balika Vidyalaya from Maharagama, and then Holy Family Convent from Bambalapitiya, and Dharmapala College with 142 from Pannipitiya in that fourth lane, and Girls High School from Kandy number 245, and number 256 in that sixth lane St. Joseph's Balika Vidyalaya from Kagol, and Lyceum International School, and followed by Bishop's College Colombo in that 7th and 8th lanes respectively. I think Lyceum International School Wattala are the favourites in this event, but it's too soon to tell. We'll see then on. It's going to be a crack of a contest in this semi-final round. It's Holy Family Convent Bambalapitiya, Janadipati Balika Vidyalaya, and Vidyakara Balika, even Girls High School Kandy, top competitors in this event. It's the semi-final in the under 16 4x100 meter girls. It's about to commence. There we go, it starts off semi-final one in this under 16 girls category of 4x100 meters relay. It's Bishop's College Colombo current front runners. Fierce battle right from the get-go in this semi-final number 1 of the girls 4x100. And now it's 142. It's Dharmapala College Pannipitiya leading the way so far in this first semi-final, and they are extended that lead as well to come out on top here in this first semi-final of this under 16 girls category. Yes, as I mentioned earlier, Dharmapala College Pannipitiya, the clear favourites, and they have lived up to their expectations, I would say. 50.78 seconds was the final time in from them. It's not a bad timing at all. I bet they beat
the rest of the schools in that final battle exchange. Look at that lead. That is absolutely brilliant from them. Followed by Lysam International School, Wattala, who I don't think that they expected to be beaten by such a margin. There we go. The starting lineup for semi-final 2. 146. It's Lyceum International School in that first lane from Nugegoda, and in that second lane, St. Anne's Balika Vidyalaya from Wattala, Holy Cross from Gampa in that third lane, fourth lane, Carmel Girls from Chilo, and Ave Maria Convent from Nigambo in that fifth lane, and Gamini Vidyalaya from Bentota, and Ladies College from Colombo, and St. Bridget's Convent from Colombo in that semi-final 2 in this 106 under 16 girls. Here we go, start of semi-final 2. It's so far it's 150. It's St. Bridget's Convent and Ladies College Colombo, the competitors so far, the front runners in this event. As the third baton exchange has now been taken, it's still Ladies College in front, followed closely by Gamini College Bentota as we approach the final lap. And it's 269, 307, 226, but it's 269 yes, currently Carmel on Girls top. School, Chilao, front runners so far, and yes, they will claim this second semi-final quite comprehensively, I'd say. 49.68, but let's await the time confirmation. So it's Carmel Girls School Chilao, yes, 52.45. Two seconds difference from that first semi-final. Yes, Dharmapala Vidyalaya Pandapitiya has had the best timing so far. There we go. Semi-final 3 starting 11. In that first lane, 249 Swarnamali Balika Vidyalaya from Kennedy. Sirimao Bandaranayaka Vidyalaya, Museus College Colombo, Sujata Vidyalaya Matara, Valale Ratnayaka Central College, Mortua Princess of Wales, Chilo Anand College, and Good Shepherd Convent from Colombo. That's going to be a great game with Valale Ratnayaka, Museus College. Plenty of experience in this field are competing in this semi-final 3. Matara Sujata Vidyalaya as well. It's going to be a great contest in this third semi-final. Surely expecting a close finish in this third semi-final. Yes, we have Good Shepherd Convent Colombo, current leaders. It's too soon to tell who's gonna come out on top, but as for now it's Good Shepherd Convent. Coming on their inside is Ananda College Chilao. Now the third baton exchange. Here we go. Here we go. It's 240, 168 as well. Princess of Wales, Morotua. It's the final baton exchange. It's 240 on top with Valale Ratnayaka and leading towards the victory.
in this third semi-final. The timing of 51.99 seconds from that Valale Radnaika girls. They did quite well in that event, but it's still Dharmapala Vidyalaya Pannipitiya who has the best timing. So in the final, they will be the ones to watch out for. As you can see, was closely battled out for second and third place. Yes, I think it's the Princess of Wales who came out on second. Plenty of actions still to come with the next event. It's going to be under 16 boys 4x100 meters semi-finals will take place very soon. We have there we go, it's semi-final one, starting lineup from under 16 boys 4x100 meters. It's in the from second lane 159 President's College Maharagama, Ananda College Colombo, Mahinda College Goal, St. Benedict's College Colombo, Maristella College Nigambo, DSNNI College Colombo, Loyola College Dalukotu, and followed by Bandaranayaka College Gampaha. That's going to be a cracking contest, Denan. Yes, definitely. I think St. Benedict's College, Maristella, even Loyola College will be the favorites coming on to the first semi-final of the under 16 boys 4x100 meter in this third Ritzbury Relay Carnival. We will we are a bit ahead of schedule, as it will be a few minutes as the event proceeds. Just a gentle reminder saying that we have St. Anthony's College Candy taking on Trinity College Candy in the limited over encounter, which you can tune in to the Papare channel number 62 to enjoy the live action, as well as Mahinda College taking on Richmond College in the 37th limited over encounter happening at Gaul International Stadium. You can tune in to channel number 63 in Dialog Television to watch the live action. There we go. It's semi-final one from 116 boys category. It's 159 President's College Maharagama, and starting from that second lane. Third lane it's 390 Ananda College Colombo, and fourth lane it's 197 Mahinda College Goal, and 138 in that fifth lane
St. Benedict's College, and followed by Maristella College Negombo in that 6th lane, 2:46. Then 3:32 DS Senanayake College Colombo in that 7th lane, and Loyola College Dalukotua and Bandaranayake College Gampa in that 8th and 9th lanes. Yes, expecting a fierce competition between that 5th and 6th lane, St. Benedict's College Colombo and Maristella College Negombo. They are the clear favourites in this semi-final number 1. But you can't count the other teams out as well, as it will definitely be seconds which determines the winner. But we are moments away from the event from commencing. It's definitely an action-packed day, as athletes are placing their blocks and taking their mark. This semi-final number 1. Can expect nothing more than absolute perfection, as rather senior age categories have now commenced. Here on we have the under 16 boys semi-final, followed by the under 18 girls 4 into 100 meter semi-finals. So you can surely expect fierce competition between all schools participating in this All-Ireland 3rd Ritzbury Relay Championship 2025. What is expected of day 3 is surely at grasp. Just update that 43rd limited over encounter between Trinity College and St. Anthony's College have been hit with rain, and there will be a slight delay in commencing of the proceedings. A bit of a delay so far in this first semi-final. This under 16 boys category 4x100 meters relay. Plenty of actions still to come in these final stages of plenty of age categories in this 3rd Ritzbury Relay Carnival. Final day action here at the Mahinda Rajapaksa Stadium in Diyagama. Yes, I think now we are finally done with the final warm-up rehearsals by the athletes, as we are moments away from commencing of this semi-final number 1.
There we go, start of the semi-final one in this under 16 boys 4x100 meters relay. It's so far 203 Bandaranaike College Gampaha leading the way and heading towards that second baton exchange. And now it's Maristella College and 332. It's DS Serenai College Colombo as well, showing some fight. But now it's Maristella College and St. Benedict's College putting up a show here. But in the end, Maristella College come out on top in this first semi-final. Yes, it's Maristella College Negombo, followed by St. Benedict's College Colombo, and then Loyola College Negombo with an impressive timing of 45.34 seconds. The clear favorites into taking this age category. Maristella College Negombo, like I mentioned earlier, were the favorites, and they've lived up to the expectations, and they've delivered from that the third and fourth baton exchange. There was no looking back for them. They were on their way to that final line, followed by St. Benedict's College, who I assumed would do better than that, but nevertheless they have qualified into the finals. As we take a look at the award ceremony, so we'll be having a switch in comms. ලෝකෙට පදකම දින ගලවනවා මහනුවර වලල්ල ඉරත්තායක මධ්‍ය මහ විද්‍යාලය. දැන් ආරම්භ කිරීමට සූදානම් 10:15 වාලක මීට 104 සහායදීම දෙවන අවසන් පුර තරගය මන්තිර පිළිවෙල ප්‍රථම මන්තිර භාවිතාන වේ වයස අවුරුදු 10:15 බාලක මීට 104 සහායදීමේ දෙවන අවසන් පුර වටේ තරගයේ ක්‍රීඩක පෙළ ගැස්ම අංක 151 පණිපිටිය ලෝර කලෙජ් අංක 266 රාජකීය විද්‍යාලය හොරණ අංක 381 සාන් ජෝසප් විද්‍යාලය කොළඹ अंक 235 मारिस्टेला विद्यालय तिब्रिगस कड़ुव अंक 134 महानाम विद्यालय कोलंब अंक 309 जोसेफ वास विद्यालय वेन्नप्पुव 282 त्रित्व विद्यालय महानुवर 342 सुभार्थ विद्यालय होमागम දාසෙන් පහළ බාලකාංශයේ මීටර් 100 තවත් එක් මූලික වටේ තරගයක් මන්ත්‍රී අංක 1 ලුව විද්‍යාලය ඉතින් හොඳ පෙළගැස්මක් තිබෙනවා ඉතින් අසංක අවසන් වටේට සුදුසුකම් ලබා ගන්න නම් ඉතින් මේ තරගයේ ඉතා වැදගත් කණ්ඩායම් සියල්ලටම දැන් ආරම්භන තරගය මැද මන්තිරු වලින් ක්‍රීඩකයන් වේගයෙන් ඉදිරියට ඇදෙන ආකාරය දකින්නට පුළුවන් ඒ අතරතුර මන්තිරු අංක 8න් දැන් යම් ප්‍රමාදයක් තිබුණා යෂ්ටි හෝමාරුවේ ඒ අවසරය ලබා ගන්නවා තිබිරගස් කටුව මාරිස්ටලා විද්‍යාලය දැන් මන්තිරු අංක 5න් වේගයෙන් ඉදිරියට පැමිණෙමින් තිබෙන්නේ ජෝසප් වාස් විද්‍යාලයෙන් හොඳ සටනක් ලබා දෙනවා මන්තිරු අංක 7 සිට මෙන්න අවසන් යෂ්ටි හෝමාරුව පෙරමුණ තිබිරගස් කටුව මාරිස්ටලා විද්‍යාලය තවත් පෙරමුණු තිබිරගස් කඩුව මාරිස්ටලා විද්‍යාලය ඒ අතර වාරයේ ජෝසප් වාස් විද්‍යාලය ක්‍රීඩකයා හොඳ සටනක් ලබා දෙනවා නමුත් තරගයේ ජයග්‍රහණය තිබිරගස් කඩුව මාරිස්ටලා විද්‍යාලයට දෙවනි ස්ථානය වෙන්නපුව ජෝසප් වාස් විද්‍යාලය
හොඳ කාලයක් වාර්තා වුණා මේ තරගය තුලදී අංක 235 නියෝජනය කරමින් තිබිරිගස් කටුව මාරිස්ටෙලා විද්‍යාලයෙන් තප්පර 45.4.5. ඊටම හොඳ කාලයක්. නැවතත් තරගයේ විශේෂ අවස්ථා. මෙන්න තරග ආරම්භය. දෙවැනි යෂ්ටි හුමාරුවේදී තිබිරිගස් කටුව මාරිස්ටෙලා විද්‍යාලයේ පිටුපසින් සිටින්නේ ජෝසප් ෆාස් ක්‍රීඩකයන් ඉදිරියෙන් සිටියා. නමුත් මෙන්න මේ යෂ්ටි හුමාරුවේදී තමයි සියල්ල වෙනස් වන්නේ. මෙන්න අවසන් යෂ්ටි හුමාරුව. හොඳ ධාවනයක් ක්‍රීඩකයන් සියලු දෙනාගෙන් පහ හොඳ ධාවනයක් දුටුවා. ඉතින් තිබිරිගස් කඩුව ක්‍රීඩකයා සහ ජෝසප් ෆාස් ක්‍රීඩකයා ඉතාමත් හොඳ තරගයක නිරත වුණා. යෂ්ටි හෝමාරුවේදී ගතවන කාලය සෑහෙන අඩු ප්‍රමාණයක් තිබුණු තරගයක්. මෙන්න මීළඟ තරගය සඳහා සහභාගී වන කණ්ඩායම් තවත් එක් අවසන් පූර්ව තරගයක් 16න් 15 4 වැඩි කිරීම මීටර් 100. තවත් අවසන් පූර්ව තරගයක් රාජසිංහ විද්‍යාලය මන්තිරු අංක 1, මන්තිරු අංක 2 ආනන්ද ශාස්ත්‍රාලය කෝට්ටේ, මන්තිරු අංක 3 ද මැසනට් විද්‍යාලය කඳාන, මන්තිරු අංක 4 ලයිසියම් ජාත්‍යන්තර පාසල වත්තල, මන්තිරු අංක 5 ධර්මපාල විද්‍යාලය පන්නිපිටිය, මන්තිරු අංක 6න් රාහුල විද්‍යාලය මාතර, මන්තිරු අංක 7 ශාන්ත සෙබස්තියන් විද්‍යාලය මොරටුව, මන්තිරු අංක 8 ශාන්ත අන්තෝනි විද්‍යාලය වත්තල. තවත් හොඳ ක්‍රීඩක පෙළගැස්මක් කණ්ඩායම් පෙළගැස්මක් බලමු. ඉතින් මේ තරගයේ ජයග්‍රහණය කාට හිමි වෙද කියලා අසංක අද දිනේ නම් හොඳ කාලගුණයක් සහිත දිනයක්. ක්‍රීඩකයන්ට හොඳින් ක්‍රීඩා කිරීමට අවශ්‍ය සියලු වාතාවරණය සැකසී තිබෙනවා. මෙතෙක් කාලගුණය ඊටාම කීකරුයි. ප්‍රබල කණ්ඩායම් රැසක් සහභාගී වන තරගයක්. මේ ආරම්භ වන්නේ 16න් 15 4 වැඩි කිරීම මීටර් 100. තවත් අවසන් පූර්ව තරගයක්. ලයිසියම් විද්‍යාලය සමගින් ධර්මපාල විද්‍යාලය හොඳ ආරම්භයක් ලබා ගත්තේ. ඔවුන් දෙපළට අවස්ථාව තිබෙනවා ඉදිරියට යන්නට. ධර්මපාල විද්‍යාලය හොඳ යෂ්ටි හුමාරුවක් සිදු කළ අඩු කාලයකින්. ඒ වගේම ලයිසියම් විද්‍යාලය ඇතුළත මන්තිරුවෙන් ධර්මපාල විද්‍යාලයට ප්‍රබල සටනක් ලබා දෙන ආකාරය දකින්නට පුළුවන්. මෙන්න තීරාත්මක යෂ්ටි හුමාරුව දැන් සටන ධර්මපාල විද්‍යාලය පෙරමුණේ අතරක් සිදු වුණ ලයිසියම් විද්‍යාලය යෂ්ටි හුමාරුවේ ඒ වාසිය ලබා ගත්ත ධර්මපාල විද්‍යාලය දැන් ක්‍රීඩකයන් අවසන් යෂ්ටි හුමාරුවට තාමත් පෙරමුණ ධර්මපාල විද්‍යාලය. හොඳ යෂ්ටි හුමාරුවක් අවසන් යෂ්ටි හුමාරුවේදී ධර්මපාල විද්‍යාලයේ පැත්තෙන් දැන් වේගයෙන් ඉදිරියට පැමිණෙනවා ධර්මපාල විද්‍යාලය. ඔවුන්ට සටනක් තිබෙන්නේ ලයිසියම් විද්‍යාලයෙන් පමණයි. කෙසේ වෙතත් ප්‍රථම ස්ථානය ධර්මපාල විද්‍යාලය විසින් දිනා ගනිද්දී ලයිසියම් විද්‍යාලය දෙවැනි තැන දිනා ගන්නවා මේ අවසන් පූර්ව තරගයේ. ඊටමත් හොඳ සටනක් දුටු අපි කණ්ඩායම් දෙකෙන් විශේෂයෙන් සඳහන් කළ යුත්තේ මේ ජයග්‍රාහී කණ්ඩායම් පණිවිඩ ධර්මපාල විද්‍යාලයේ යෂ්ටි හුමාරු සියල්ල ඉතා හොඳ මට්ටමේ තිබුණා. තරග නිමි කාලය තප්පර 45.62යි. නැවතත් තරගයේ විශේෂ අවස්ථා. ආරම්භයේ සිටම ප්‍රථම ස්ථාන දෙක තහවුරු කරගෙන තිබුණේ ධර්මපාල විද්‍යාලය සමගින් ලයිසියම් විද්‍යාලය. ඒ අතරතුර පිටත මන්තිරුවල යම් සටනක් තිබුණා අපට දකින්නට හැකියාව ලැබුණා. ඒකම ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩකයන් හැකියාව ලැබුණේ නැහැ මේ යෂ්ටි හුමාරුව නිවැරදිව සිදු කරගන්න. ඒ නිවැරදිව සිදු වුණා නම් උන්ට මේ තරගයේ ජයග්‍රහණය පවා ලැබීමට තිබුණා. නමුත් උන්ට අවස්ථාවක් හිමි වෙයි මේ වැරදි සියල්ල නිවැරදි කරගනිමින් අවසන් මහ තරගයට තරගවදින්න. කෙටිදුර දහවන සායදීමේ සවවලදී යෂ්ටි හෝමාරුව කියන සාධකය කෙතරම් වැදගත්ද කියන දේ නැවත නැවතත් තහවුරු වුණු කාල පරිච්ඡේදයක් අප පසු කළේ. දැන් අප මේ ළඟට සූදානම් වනවා 18න් 15 බාලිකා අංශයේ සමාවෙන්න 18න් 15 බාලිකා අංශයේ 4 වැඩි කිරීම මීටර් 100 අවසන් පූර්ව තරග සඳහා ගමන් කරන්නට. ඒ සඳහා යම් කිසි කාලයක් තිබෙන නිසා අපි කෙටි විරාමයක් ඉල්ලා සිටිමු ප්‍රධාන පාලක මැදිරියෙන්. ඉන්පසුව නැවත පැමිණෙනවා මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයට සජීව දර්ශන සමගින්.
Ritzbury within. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White. Shweta Sineka Sundara Mehera. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. From iconic rivalries to new generations of talent, a story of dedication, camaraderie, and the pursuit of excellence. With every delivery, every catch, every partnership, watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Aluk Ritzbury Bubbles. Yo, Chunky tamai wachane. Chunky and then manga herenne. Chunky wandiya ka mama yanne. Chunky lindeng edagena nala. Chunky club එකේ වැඩ දාලා. Chunky nange mage ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chocks they දෙන දෙයියෝ. So hunky so crunchy your chocks. Chunky chocks. Loud chunky live chunky. Chunky chocks. Ritzbury within. Ritzbury White. Shweta Sineka Sundara Mehera. Aluk Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action.
chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky so crunchy get trust. Chunky chalks love chunky live chunky. Chunky chalks. For the first time ever, 3 days of Saints cricketing action. 91st Battle of the Saints and the 51st Limited Overs Encounter. Live on the Papare 1 HD, Dialog ViU App and ThePapare.com. Ritzbury within. St. Peters are the champions. Congratulations. And Eastleigh College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League. Coming soon. Ritzbury within. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුර මෙහෙර. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. From iconic rivalries to new generations of talent, a story of dedication, camaraderie, and the pursuit of excellence. With every delivery, every catch, every partnership, watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Aluthma Ritzbury Bubbles. Yo, chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky so crunchy get trust. Chunky chalks love chunky live chunky. Chunky chalks.
Ritzbury වෙතින්. Ritzbury White, ශ්වේත සීනයක සොඳුර මෙහෙර. Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, you trust. Chunky chalks, love Chunky, live Chunky, life rocks. Chunky chalks. For the first time ever, 3 days of Saints cricketing action. 91st Battle of the Saints and the 51st Limited Overs Encounter. Live on the Papare 1 HD, Dialog ViU App and ThePapare.com. Ritzbury වෙතින්. St. Peters are the champions. Congratulations. And Eastleigh College are champions of the President's Trophy. St. Peter's College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League. Coming soon. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Out of the way, say Peter's
Ritzbury වෙතින්. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුර මෙහෙර. රසයක් අලුත්ම Ritzbury Bubbles. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාල. නැවතත් ඔබ සාදරයෙන් පිළිගන්නවා දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයට. ඉතින් මේ පැවැත්වෙන්නේ Ritzbury සහයදීමේ සැනකෙළිය තෙවනාටත් පැවැත්වෙන තෙවන සහ අවසන් දිනේ තරඟ. ඉතින් ධාවන පතේ මදක් විවේකයක් ගද්දී යතරවරේ පැවැත්වෙන ත්‍යාග ප්‍රදාන උත්සවයක්. නිකම් ජ්‍යෙෂ්ඨ තාක්ෂණික නිලධාරී නෙවිල් රොඩ්රිගෝ මහතාගේ සුරතින් අප සෝදානම් 18 15 බාලක දිගුතුර සහාය තරඟයේ ජයග්‍රාහකයන් අභිෂේක ගන්නට තරගයේ දෙවන ස්ථානය හිමි කර ගනිමින් ලෝකඩ පදක්කමින් පිදුම් ලබන්නේ වෙන්නපුව සන්ත ජෝසප් වාස් විද්‍යාලය. දක්ෂතාවය විනාඩි 11යි තප්පර 17.76යි. තරගයේ දෙවන ස්ථානය හිමි කර ගනිමින් රිදී පදක්කමෙන් පිදුම් ලබන්නේ මැණික්හිඳ වලල පාත දුම්බර මහා විද්‍යාලය. දක්ෂතාවය විනාඩි 10යි තප්පර 59.06යි. තරගයේ ප්‍රථම ස්ථානය හිමි කර ගනිමින් රන් පදක්කමින් පිදුම් ලබන්නේ වලලේ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය.
ජය සංකේත ප්‍රදානය කිරීම සඳහා බස් සමගයෙකු ශ්‍රී ලංකා පාසල් මල්ලල ක්‍රීඩා සංගමේ හිටපු ලේකම් ජ්‍යෙෂ්ඨ තාක්ෂණ නිලධාරී නෙවිල් රොඩ්රිගෝ මහත්මයාණනි ඔබතුමන්ට අපගේ ගෞරවනීය ස්තුතිය ක්‍රීඩකයන්ට අපගේ උණුසුම් සුබ පැතුම්. දැනට මොහොතේ වැඩ කටයුතු ඒ අයුරු නිවාල දකිද්දී අපි සුබ වතනවා සියලු ජයග්‍රාහකයන්ට අසංක අද උදෑසන වරුව ටිකක් මන්ද ගායමු ගෙවියන්නේ මන්ද දහවල් වරුව බොහෝ උණුසුම් වීමට තිබෙන නිසා. ඔබ හරි උදෑසන අවරශ්මිය මදක් තිබුණා අද දිනය තුලදී ඊයේ දිනේදී දැඩි වර්ෂාපතනයක් පතිත වුණා මේ හෝමාගම ප්‍රදේශයට. නමුත් මෙතෙක් අද දිනය තුලදී ඒ තර්ජනය දකින්නට නැහැ. ඒත් සවස් යාමේදී සමහර විට යම් කිසි වර්ෂාපතනයක් ලැබෙනට ඉඩ තිබෙනවා මේ ක්‍රීඩාංගණයට. කෙසේ වෙතත් තරග ක්‍රියාත්මක වේවි. ඒ නිසා උණුසුම ඒ අයුරින්ම රැඳේවි මේ තරගාවලිය තුල. අනිවාර්යයෙන්ම සවස් වරුවේ මධ්‍යහනේ සිටම තිබෙන්නේ අවසන් තරඟ විශේෂයෙන්ම මේ ප්‍රධාන සහාය දීමේ තරඟවල කෙටි දුර ධාවනයේ අවසන් තරඟදී ඉතින් විශාල උණුසුමක් තිබේ ධාවන පතේ. ඒ වගේම සවස් භාගයේ තවත් සුවිශේෂී තරගයක් පැවැත්වෙනවා. ඔව් ඒ තමයි ශ්‍රී ලංකා මීටර් 400 සහාය දීමේ කණ්ඩායම සහභාගී වන තවත් කණ්ඩායම් 3ක් සහභාගී වන තරගයක්. අපි ඒ ගැනත් සඳහන් කරමු තාරුක. අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාව නියෝජනය කරමින් කණ්ඩායම් 3ක් සහභාගී වෙනවා. ඊට අමතරව ඉන්දියාව, මාලදිවයින සහ පිලිපින් කණ්ඩායම් සහභාගී වෙන. ඉතින් සවස් 3:30ට තරගය ආරම්භ වීමට සියල්ල සූදානම් තිබෙන මේ ශ්‍රී ලංකා කණ්ඩායමට මේ සුවිශේෂී අවස්ථාව මොකද ලෝක සහාය දීමේ ශූරතාවයට සුදුසුකම් ලබා ගැනීම සඳහා මේ තරගය ඉතාම වැදගත්. ඔව් ඒ සඳහා ඔවුන්ට ප්‍රතිවාදීන් හැටියට ඉන්දියානු කණ්ඩායම, නේපාල කණ්ඩායම, පිලිපීන කණ්ඩායම සහභාගී වීමට නියමිතයි. ඒ නිසා ඔබටත් ජාත්‍යන්තර මට්ටමේ අත්දැකීමක් රස විඳීමේ අවස්ථාව ලැබෙවි අද සවස් යාමේදී. ඊට පෙර මේ දරුදැරියන්ගේ දස්කම් අපි නරඹමු අද දිනය තුලදී. යම් කාලයක් ගත වන නිසා මන්තිරුවත් හිස් නිසා මන්තිරුව නැවත පිරෙන තෙක් අපි ලබා ගනිමු කෙටි විරාමයක්. රැඳී සිටින අපත් සමගින් මේ තෙවැනි රිට්ස්බරි සහාය දිවීමේ සැනකෙළියයි. Ritzbury within. The ball really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුර මෙහෙර.
අලුත්ම Ritzbury Bubbles. The Papare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයි. So hunky, so crunchy, get trust. Chunky chalks, love Chunky, live Chunky, Chunky chalks. St. Peter's are the champions. Congratulations. And his department college are champions of the President's Trophy. St. Peter's College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. Ritzbury within. The Papare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White. ශ්වේත සීනයක සොඳුර මෙහෙර. Bubble වෙන රසයක්. අලුත්ම Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයි. So hunky, so crunchy, get trust. Chunky chalks, love Chunky, live Chunky, Chunky chalks. They bowled really well here watching in Sri Lanka on the Papare on Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. ශ්‍රී ලංකාවටම රස පිරුණු Ritzbury within.
Ritzbury within. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. චංකි ඇඳෙන් මං ඇහැරෙන්නේ. චංකි වණ්ඩියක මම යන්නේ. චංකි ලිඳෙන් ඇදගෙන නාලා. චංකි ක්ලබ් එකේ වැඩ දාලා. චංකි නංගි මගේ ආදරේ. චංකි කියන්නේ මටද ඔයා? චංකි ෂාට් එකක් කනවා මෙයා. මේ චංකි පාට් මොකටද අයියෝ? චංකි චොක්ස් දෙයි දෙන දෙයි. So hunky, so crunchy, you trust. Chunky chocks, love chunky, live chunky, chunky chocks. St. Peters are the champions. Congratulations. And East Partner College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. Ritzbury within. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White, ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. Catch
Watch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky tamai wachane. Chunky and then manga herenne. Chunky wandiyaka mama yanne. Chunky lindeng edagena nala. Chunky club එකේ වැඩ දාලා. Chunky nange mage ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, good trust. Chunky chalks, love chunky, live chunky, Chunky chalks. Really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Sri Lanka rasa piruna Ritzbury within. Ritzbury within. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare or Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky tamai wachane. Chunky and then manga herenne. Chunky wandiyaka mama yanne. Chunky lindeng edagena nala. Chunky club එකේ වැඩ දාලා. Chunky nange mage ආදරේ. Chunky කියන්නේ මටද ඔයා?
chunky shot එක කනවා මෙයා මේ chunky part මොකටද අයියෝ chunky chalk stay දෙන දෙයියෝ so hunky so crunchy you trust chunky chalks love chunky live chunky chunky chalks St. Peter's are the champions. Congratulations. And Eastbourne College are champions of the President's Trophy. St. Peter's College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League. Coming soon. Ritzbury within. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම ThePapare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White, ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. chunky කියන්නේ මටද ඔයා chunky shot එකක් කනවා මෙයා මේ chunky part මොකටද අයියෝ chunky chalk stay දෙන දෙයියෝ so hunky so crunchy you trust chunky chalks love chunky live chunky chunky chalks really well here watching in Sri Lanka on ThePapare on Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Sri Lankaවට රස පිරුණු Ritzbury within.
Ritzbury වෙතින්. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White. ශ්වේත සීනයක සොඳුර මෙහෙර. රසයක් අලුත්ම Ritzbury Bubbles. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වන්දියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky Chocs stay දෙන දෙයියෝ. So hunky, so crunchy, you Chunky Chocs. Love Chunky, live Chunky. Chunky Chocs. St. Peters are the champions. Congratulations. And Eastleigh Partner College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League. Coming soon. Ritzbury වෙතින්. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White. ශ්වේත සීනයක සොඳුර මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties.
Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky tamai wachane. Chunky and then manga herenne. Chunky wandiya ka mama yanne. Chunky lindeng edagena nala. Chunky club එකේ වැඩ දාලා. Chunky nange mage ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky Chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, your chops. Chunky Chalks. Love Chunky, live Chunky. Chunky Chalks. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. ශ්‍රී ලංකාවටම රස පිරුණු රිට්ස්බරි වෙතින් නැවතත් ඔබ සාදරයෙන් පිළිගන්නවා දියගම ක්‍රීඩාංගණයට තවත් ත්‍යාග ප්‍රදර්ශනයක්. විනාඩි 13යි තපර 38.291 දක්ෂතාවය රිදී පදක්කම දිනගන් ලබන්නේ වලල ඒ රත්නායක මධ්‍ය මහාවිද්‍යාලය. වයස 18 පහළ බාලිකා දුරදාවන මෙඩ්ලි සහය සව්වේ විනාඩි 13යි තප්පර 2.83ක දක්ෂතාවය තුළ රන් පදක්කම දිනග ලබනවා වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල.
ජයසංකේත හදින ප්‍රධානයට අපා සම්බන්ධන ජේස් වීරක්කොඩි මැතිතුමාට ස්තුතිය ජයග්‍රාහී ක්‍රීඩිකාවන්ට සුභාශිංසන. ඒ ආකාරයෙන් තවත් ත්‍යාග ප්‍රදානෝත්සවයක් අවසන් වෙනවා. දැන් අප සූදානම් 14න් 15 බාලිකා 4 වැඩි කිරීම මීටර් 100 අවසන් පූර්ව තරග සඳහා ඔබව රැගෙන යන්නට. තරග ආරම්භ කළ ස්තුව 258 රොයල් ජාත්‍යන්තර පාසල කුරුණෑගල 209 සාන්ත ජෝසප් විද්‍යාලය මීගමුව 197 ගාමිණී මධ්‍ය මහාවිද්‍යාලය බෙන්තොට 154 තරග වදිනවා කොතලාවල මධ්‍ය විද්‍යාලය කඩුවෙල අංක 254 තෙල්දිනිය ජාතික පාසල අංක 176 හොරන්සෙන් ජාත්‍යන්තර පාසල මාලබේ 225 ආයමරියා කන්‍යාරාමයේ මීගමුව 325 වැවිට මෛත්‍රී මධ්‍ය මහාවිද්‍යාලය බණ්ඩාරගම. අසංක කෙටි විරාමයක් ලැබී තිබුණා. දැන් නැවතත් මන් තීරුව උණුසුම් වෙන්න ලෑස්ති කරලා තිබෙන්නේ. මෙතනින් පසුව අපට විරාමයක් ලැබෙන එකක් නැහැ. ඊටාම උණුසුම් තරග කිහිපයක් පැවැත්වීමට නියමිතයි. මීටර් 100 සහාය දීමේ තරග සෑහෙන උණුසුම් තරග බවට පත්වනවා. ඒ නිසා දැන් මේ 14 වන වසර නියෝජනය කරන බාලිකාවන්ගේ දස්කම් අපි නරඹමු. 14න් 15 බාලිකා 4 වැඩි කිරීම මීටර් 100 අවසන් පූර්ව තරග. ක්‍රීඩිකාවන් සියල්ල සූදානම්ව සිටිනවා මන්තිරු ප්‍රකාශ කිරීමේ සිදුවන්නේ. මෙයින් පසු වන්ට අවසර හිමි වෙනවා ආරම්භක සීමාවන් සලකුණු කරගන්න. මේ ක්‍රියාත්මකව පවතින වයස අවුරුදු 14න් 15 බාලිකා මීටර් 104 සහාය දීමේ පළමු අවසන් පූර්ව තරගය. මේ වයස් කාණ්ඩයේ ප්‍රබල කණ්ඩායම් කිහිපයක්ම දකින්නට පුළුවන් මේ තරගය තුල. ආවේ මරියා කන්‍යාරාමය, ඒ වගේම කොතලාවල මහාවිද්‍යාලය කඩුවෙල, වගේම බෙන්තොට ගාමිණී මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායමත් මේ සහාය දීමේ ඉසව්වල ඉහළ දස්කම් දක්වන කණ්ඩායම. මේ සියලු කණ්ඩායම් ඊයේ දිනේ හොඳ දස්කම් කැපී පෙනෙන දස්කම් දක්වපු කණ්ඩායම. මේ අතර වාරේ දැන් සූදානම් තරග ආරම්භයට වැරදි ආරම්භයක්. දෝෂ සාගත ආරම්භයක්. එවර විනිසුරු වරුන් හඳුනාගෙන ඇති මේ මොහොතේ වරද සිදු කළ ක්‍රීඩිකාව මන්තිරු අංක 8 ක්‍රීඩිකාව විය යුතුයි. අංක 225 නියෝජනය කරන ආවේ මරියා කන්‍යාරාමේ ක්‍රීඩිකාව. තව සුළු වරදක් වුණා නම් විශාල අසාධාරණයක් වන්ට තිබුණා. මොකද මේ ක්‍රීඩිකාවන් ඉතාම දක්ෂ ක්‍රීඩිකාවන් ආවේ මරියා කන්‍යාරාමේ. මෙන්න අවස්ථාව වැරදි ආරම්භයක්. ඒ වගේම අවවාදයක් නිකුත් වෙන ඉතින් අසංක දැන් මේ ක්‍රීඩිකාවන් සියලු දුනාගෙම හදවත ටිකක් කලබලයි. මේ අවසන් පූර්ව තරගයක් මූලික වටේ තරග අවසන්. දැන් මේ තරගය ජයග්‍රහණය කළොත් තමයි ඔවුන්ට පුළුවන් ඊළඟ අවසන් මහා තරගය දක්වා පියමනින්නට. ඒ වගේම හොඳ කාලයක් වාර්තා කිරීම ඉතාම වැදගත්. දැන් අපි යමු තරගයට ක්‍රීඩිකාවන් සූදානමින්. නැවතත් ක්‍රීඩිකාවන් සියල්ල ආරම්භක සංඥාව ලැබෙන තුරු තරගය ආරම්භ වුණා. ක්‍රීඩිකාවන් සියල්ල දැන් පළමු යෂ්ටි හුමාරු කලාපයට ළඟා වෙමින් තිබෙන්නේ. මැද මන්තිරුවල ක්‍රීඩිකාවන් හොඳ සටනක් දෙද්දී මන්තිරු 8 ක්‍රීඩිකාව විය යුතුයි. ආවේ මරියා කන්‍යාරාමය මින් පෙර අවවාදයට ලක් වූ කණ්ඩායම ඒ අතරතුර දෙවැනි ධාවනයේ කරන ක්‍රීඩිකාව ඉතාම වේගවත් බව පෙනෙනවා. දිගු පියවර සහිත ක්‍රීඩිකාවක්. ඇය දැන් සූදානම් දෙවන යෂ්ටි හුමාරුව සිදු කිරීමට. මෙන්න දෙවන යෂ්ටි හුමාරුව. දැන් මේ මන්තිරුවේ වාසිය ලැබෙනවා ඇතුළත මන්තිරුවල කණ්ඩායම් වලට. නමුත් ආය මරියා කණ්ඩායමේ ක්‍රීඩිකාව ඉතාමත් හොඳ ධාවනයක් පෙන්නුම් කරනවා. මෙන්න අවසන් යෂ්ටි හුමාරුව. දැන් මේ නැම්ම තමයි තීරණාත්මක නැම්ම. එහිදී ස්ථානය වෙනස් වනවා මේ මොහොතේ. කොතලාවල මහා විද්‍යාලයේ ක්‍රීඩිකාවන් දැන් ඉදිරියට පැමිණෙමින් තිබෙන්නේ. ඔවුන්ට පැහැදිලි ඉදිරියක් ලැබෙමින් තිබෙනවා මේ තරගය තුල. දැන් අවස්ථාව ඔවුන්ට ප්‍රථම ස්ථානය දිනා ගනිමින් අවසන් මහා තරගය දක්වා ගමන් කරන්නට. අතරතුර ආවේ මරියා කන්‍යාරාමේ අවසන් ධාවනය සිදු කළ ක්‍රීඩිකාව ඉතාම අපහසු තත්ත්වයන් යටතේ
දෙවැනි ස්ථානයටපත් වුණා. අනිවාර්යයෙන්ම මේ ජයග්‍රාහිකාව කොතලාවල මධ්‍ය විද්‍යාලයේ ක්‍රීඩිකාව තප්පර 53.5යි තරඟ නිමි කාලය. ඊටමත් හොඳ අවසානයක් අපි දුටුවා. මෙන්න තරඟ ආරම්භයේ සිටම ආයමරියා කන්‍යාරාමයේ පෙරමුණේ සිටියා. ඔවුන්ට මන්තිරු වාසිය තිබුණා පළමු සහ දෙවෙනි යෂ්ටි හුමාරු කලාප තුල. පළමු යෂ්ටි හුමාරුව ඉන්පසු මේ ආයමරියා කන්‍යාරාමයේ දෙවෙනි ක්‍රීඩිකාව ඊටම උසති ක්‍රීඩිකාවත් ඇය හොඳ පෙරමුණක් ලබා දුන්නා. නමුත් මන්තිරුවේ වාසිය සැකසෙන විට කොතලාවල මධ්‍ය විද්‍යාලයේ ක්‍රීඩිකාවන් තරමක් පෙරමුණ ලබා ගත්තා. මේ අවසන් ක්‍රීඩිකාවගේ ධාවනය ආවේ මරියා කන්‍යාරාමයේ වෙනුවෙන් අගය කළ යුතුයි. යගේ කලවා ප්‍රදේශ සෑහෙන වශයෙන් ආවරණය කොට තිබෙනවා. ඔබට පෙනෙනවා ඇති. මාංශපේශී යම්කිසි ප්‍රමාණයකට ආබාධයකට ලක් වී තිබෙනවා වන්නට පුළුවන්. කෙසේ වෙතත් කොතලාවල විද්‍යාලය ජයග්‍රහණය කරද්දී දෙවැනි ස්ථානය ආවේ මරියා කණ්ඩායමට ලැබුණා. මෙන්න දෙවන අවසන් පුර තරගයේ පෙළ ගැස්ම මන්තිරංක 2 අංක 255 සාන්ත ජෝසප් බාලිකා විද්‍යාලය කෑගල්ල. මන්තිරංක 3 කාමෙල් බාලිකා විද්‍යාලය. මන්තිරුවංක 4 ධර්මපාල විද්‍යාලය පන්නිපිටිය. මන්තිරුවංක 5 ශාන්ත බ්‍රිජට් කන්‍යාරාමයේ කොළඹ. මන්තිරුවංක 6 සුජාතා විද්‍යාලය මාතර. මන්තිරුවංක 7 ලයිසියම් ජාතතර පාසල වත්තල. මන්තිරුවංක 8 ශාන්ත තෝමස් උසස් බාලිකා පාසල මාතර. මන්තිරුවංක 9 මහනුවර උසස් බාලිකා විද්‍යාලය. තවත් ප්‍රබල කණ්ඩායම් කිහිපයක් කෑගල්ල නියෝජනය කරමින් ශාන්ත ජෝසප් බාලිකාවන් ඒ වගේම ධර්මපාල විද්‍යාලය ශාන්ත බ්‍රිජට් කන්‍යාරාමයේ සිටිනවා. මේ තරගාවලිය පෙරලිකාර කණ්ඩායමක් ලෙස හැඳින්වන්න පුළුවන්. විශාල ප්‍රගතියක් ලබා තිනවා මේ මල්ල ක්‍රීඩාංශයෙන්. ඉතින් මේ ක්‍රීඩිකාවන් සියල්ල එක හා සමාන දස්කම් සහිත ක්‍රීඩිකාවක්. ඉතින් අසංක කෙටි දුර දාවන තරගයක් තිබෙන්නේ. එක තප්පරයක් තප්පර දශමයක් ඇති මේ තරගයක් වෙනස් වෙන්න. ඒ නිසා මේ ක්‍රීඩිකාවන්ගේ යෂ්ටි හුවමාරුව තමයි ප්‍රධාන සාධකය. තමයි අනිවාර්යෙන්ම ප්‍රධාන සාධකය. ඔබට කෙතරම් වේගය තිබුණත් යෂ්ටි හුවමාරුවේදී වැයවන තත්පරය දෙක තරගයේ තීරණය වෙනස් කරන්නට හේතු වන්නට පුළුවන්. ඒ නිසා මේ ක්‍රීඩිකාවන් හොඳින් මතක තබා ගත යුතුයි. ඉක්මන් නීත්‍යානුකූල යෂ්ටි හුවමාරුවක් සිදු කරන්නට අප දුටුවමින් පෙර තරගයේදී ආවේ මරියා කණ්ඩායමටත් යම් අතපසුවීමක් සිදු වුණා. එක් යෂ්ටි හුවමාරුවකදී තරම් නොපෙනුනත් ඒ දශම ගණන ප්‍රමාණවත් ඔවුන්ට දෙවැනි ස්ථානය දක්වා පසුබසින්නට. දැන් ඊළඟ තරගය මෙන්න ආරම්භ 10න් 15 සමාවෙන 14න් 15 4 වැඩි කිරීම මීටර් 100 අවසන් පූර්ව තරගවල. මෙන්න පළමු යෂ්ටි හුවමාරුව. මන්තිරුවංක 9 සහ 8 ක්‍රීඩිකාවන් පෙරමුණේ. ඒ අතර වාරයේ මන්තිරුවංක 7 තරඟ වදින ක්‍රීඩිකාව දැන් සිය කණ්ඩායමට පෙරමුණ ලබා දෙමින් මෙන්න යෂ්ටි හුවමාරුව. අංක 204 නියෝජනය කරන්නේ ලයිසියම් ජාත්‍යන්තර පාසල වත්තල උන් දැන් ඉදිරියෙන්. ඒ වගේම සුජාතා විද්‍යාලය ඔබට පෙනෙනවා ඇති ඇතුළත මන්තිරුවකින් වේගෙන් ඉදිරියට ඇදෙනවා. දැන් මේ වංගුවේ වාසියත් සමගින් කවුද ඉදිරියට ඇදෙන්නේ? සුජාතා විද්‍යාලය සහ ලයිසියම් විද්‍යාලය අතර ප්‍රබල තරගයක්. ප්‍රබල සටන නිර්මාණය වෙ තිබෙනවා. මෙන්න සුජාතා විද්‍යාලය තරගයේ ජයග්‍රහණය කරන ආකාරය ඔබට දිස්වන්නේ දෙවනි ස්ථානයේ ලයිසියම් ජාත්‍යන්තර පාසලට. මෙන්න දෙවන අවසන් පූර්ව වටේ ජයග්‍රාහිකාව අංක 265 සුජාතා විද්‍යාලය. තරග නිමි කාලය තප්පර 54.5ක්. තරගයේ විශේෂ අවස්ථා. ආරම්භයේ සිටම ලයිසියම් විද්‍යාලයේ කණ්ඩායම් පෙරමුණේ පසු වුණා. විශේෂයෙන්ම තෙවැනි යෂ්ටි හුවමාරු සහ අවසන් යෂ්ටි හුවමාරුවේදී නම් මේ වාසිය සමගින් සුජාතා විද්‍යාලයේ පෙරමුණට පැමිණියා. ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාව හොඳ සටනක් ලබා දුන්නා. හැකියාවක් ලැබෙන්නේ නැහැ ඇයට පළමු ස්ථානය ලබා ගැනීමට. එයනෝ නිමා දකින්නේ වයස අවුරුදු 14න් 15 බාලිකා මීටර් 104 සහය දීමේ දෙවන අවසන් පූර්ව තරගය. දෙවන අවසන් පූර්ව වටේ පෙළ ගැස්ම මන්තිරුවංක 2 ගම්පහ සිරිකුරුස විද්‍යාලය. මන්තිරුවංක 3 විද්‍යාකර බාලිකා විද්‍යාලය මහරගම. මන්තිරුවංක 4 නුගේගොඩ අනුලා විද්‍යාලය. මන්තිරුවංක 5 බම්බලපිටිය ශුද්ධ කන්‍යාරාමය. මන්තිරුවංක 6 මියුසියස් විද්‍යාලය කොළඹ. මන්තිරුවංක 7 ජායල නිමල මරියා බාලිකා විද්‍යාලය.
මන්තිරු අංක 8 කොළඹ කාන්තා විද්‍යාලය, මන්තිරු අංක 9 සවුත්ලන්ඩ් විද්‍යාලය ගාල්ල. ක්‍රීඩිකාවන්ගේ පෙළ ගැස්ම අප ඔබට ගෙනාවා. මෙන්න එම ක්‍රීඩිකාවන් දිස්සෙනවා දැන් තිරේ. අංක 306 නියෝජනය කරන කණ්ඩායම සහභාගී වෙනවා මේ තරගය සඳහා. අංක 306 නියෝජනය කරන්නේ කුමන කණ්ඩායමද කියලා අපි බලමු. ඒ වගේම අංක 174 නියෝජනය කරන කණ්ඩායම ඔබට දකින්නට පුළුවන්. අංක 174න් විද්‍යාකර බාලිකා විද්‍යාලය මහරගම වුන් මූලික තරගවලදී හොඳින් දස්කම් පෑ කණ්ඩායමක්. අංක 306න් සිරිකුරුස විද්‍යාලය ගම්පහ, ඉන්පසු විද්‍යාකර විද්‍යාලය, අංක 161න් අනුලා විද්‍යාලය, අංක 133න් ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය, අංක 114න් නිව්සිස් විද්‍යාලය, අංක 230න් නිමල මරියා කන්‍යාරාමය, අංක 109න් කාන්තා විද්‍යාලය කොළඹ, අංක 324න් සවුත්ලන්ඩ්ස් විද්‍යාලය ගාල්ල. ඒ අනුව තවත් ප්‍රබල කණ්ඩායම් රැසක් සිටිනා මේ තරගයේ. ඉතින් අපිට අපේක්ෂා කරන්න පුළුවන් ඉතාමත් හොඳ සටනක්. මේ ආරම්භය නිමිති තිබෙන්නේ වයස අවුරුදු 14න් පහළ බාලිකා මීටර් 104 සහාය දීමේ තෙවන අවසන් පූර්ව තරගය. තීරණාත්මක තරගයක්. ලයිසියම් සුජාතා ආදී පාසල් සමගින් කවුද මේ ළඟ ස්ථානය තහවුරු කරගන්නේ අවසන් තරගය වෙනුවෙන්? දානපතේ වේගය විනය හොඳින් පවත්වා ගන්න කණ්ඩායමට වැඩි වාසිදායක. ඉතින් බලමු මේ ක්‍රීඩිකාවන් තාමත් වයස අවුරුදු 14න් පහළ ක්‍රීඩිකාවන්. ඔවුන් තාමත් තමන්ගේ මල් ක්‍රීඩාවල මූලික අවදී සිටින්නේ. 14න් පහළ කියන්නේ ඊටාම ලාබාල වයසක්. විශේෂයෙන් අපේ රටේ සමහර රටවල් වල වයස අවුරුදු 8, 9, 10 සිට මල්ල ක්‍රීඩාව පුහුණු වෙනවා. නමුත් ශ්‍රී ලංකාවේ පාසල් මට්ටමේ මල්ල ක්‍රීඩාව ආරම්භ වෙන්නේ 12න් පහළ 14න් පහළ මට්ටම වල සිට. මොනිසායි මේ 14න් පහළ කියන්නේ තාමත් උන් සියලු දේ ඉගෙන ගනිමින් සිටින ක්‍රීඩිකම. ඉතින් උන්ට හොඳ අවස්ථාවක් ලැබී තිබෙනවා මේ සින්තටික් දාවන පතවල තරඟ වදින්න, ඒ වගේම විද්‍යුත් කාලගණන යටතේ තරඟ වදින්න හොඳ අවස්ථාවක් මේ ක්‍රීඩිකාවන් ලැබෙන තමන්ගේ ක්‍රීඩා අනාගතයට. තරඟය ආරම්භ වුණා. 14න් පහළ බාලිකා 4 වැඩි කිරීම මීටර් 100 තෙවැනි අවසන් පූර්ව තරගයයි ආරම්භ වුණේ. දැන් වේගෙන් ඉදිරියට ඇදෙන ක්‍රීඩිකාවන් රැසක් ඔබට පෙනෙනවා ඇති. කොළඹ කාන්තා විද්‍යාලය ඉදිරියෙන්, ඒ වගේම අංක 230 නියෝජනය කරන නිමල මරියා බාලිකා විද්‍යාලයත් ඉදිරියෙන්, ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය ඇතුළත මන්තිරුවෙන් ඔවුන්ගේ තර්ජනය නොකඩවා පැමිණෙනවා. මෙන්න මේ වංගුවේදී, මේ හැරවුමේදී ඔවුන්ගේ ඉදිරිය ලබා ගන්නට බොහෝ සෙයින් ඉඩ තිබෙනවා. දැන් නිමල මරියා කන්‍යාරාමය සහ ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය අතරයි තරගය. කොළඹ කාන්තා විද්‍යාලයත් හොඳ සටනක් ලබා දෙනවා පිටත මන්තිරුවෙන්. මෙන්න නැම් මේ වාසිය සමගින් දැන් ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමයේ පෙරමුණට නිමල මරියා බාලිකා විද්‍යාලයේ ක්‍රීඩිකාව හොඳ සටනක් කෙල්ල කරනවා. නමුත් තාමත් පෙරමුණ රැඳී සිටින්නේ ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමයේ ක්‍රීඩිකාවයි. මෙන්න තරග අවසානයේ තරගයේ ජයග්‍රහණ හිමි කරගන්නවා බම්බලපිටිය ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමයේ ක්‍රීඩිකාව. එය හොඳින් දිස්සුණා ඇතුළත මන්තිරුවෙන් ධාවනය කරද්දී ප්‍රථම සහ දෙවැනි ධාවනය සිදු කළ ක්‍රීඩිකාවන් ඉතාම හොඳින් අවශ්‍ය රිද්මය ලබා දුන්නා අවසන් ක්‍රීඩිකාවට තරගිසව්ව අවසන් කිරීම සඳහා. තරග නිමි කාලය තප්පර 54.3 මෙන්න තරගයේ විශේෂ අවස්ථා. ආරම්භයේ සිටම නිමල මරියා ක්‍රීඩිකාවන් පෙරමුණේ සිටියා. ඔවුන්ට මාන්තිරුවේ වාසිය තිබුණා. ඒ වාසිය හොඳින් වාසියක් ලෙස සකසාගෙන තිබුණා. ඒ අතර වාරේ ශුද්ධ පවුලේ කන්‍යාරාමයේ ක්‍රීඩිකාවන් ක්‍රමයෙන් ඇතුළත මන්තිරුවේ හොඳින් ධාවනය කරා. නැම් මේ වාසිය සමගින් අවසන් යෂ්ටි හුමාරුවේදී ඔවුන් පෙරමුණට පැමිණියා. ඒ සමගින් ඔවුන් තරගයේ ජයග්‍රාහීව අවසන් කරා. දැන් ඉදිරියට යන්නට අවස්ථාව සපයා ගත්තා ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය. ඒ වගේම තවත් කණ්ඩායම් කිහිපයක් ඔවුන්ගේ කාලය මත ඉදිරියට යන්නට අවස්ථාව සපයා ගනිවි. එනෝ නිමා දකින්න වයස අවුරුදු 14න් පහළ බාලිකා මීටර් 104 සහාය දීමේ අවසන් පූර්ව වටේ තරඟ මීළඟට පැවැත්වීම නියමිතයි. එම වයස් කාණ්ඩයේම බාලක 104 සහාය දීමේ අවසන් පූර්ව තරඟ. ඒ සඳහා මන්තිරු සූදානම් වෙමින් තිබෙන්නේ.
තවමත් ක්‍රීඩකින් පැමිණෙමින් තිබෙනවා. මේ තමයි 14න් 15 බාලක 4 වැඩි කිරීම මීටර් 100 අවසන් පූර්ව තරග අංක 1 සඳහා සහභාගී වන කණ්ඩායම් ශාන්ත ජෝන් පෝල් විද්‍යාලය පුත්තලම, ද මැසනඩ් විද්‍යාලය කදාන, ලයිසියම් ජාත්‍යන්තර පාසල නුගේගොඩ, ශාන්ත බෙනඩික්ට් විද්‍යාලය මෙවර තරගාවලියේ ප්‍රබල කණ්ඩායමක්, ශාන්ත ජෝසප් විද්‍යාලය කොළඹ, රාහුල විද්‍යාලය මාතර, මාරිස්ටෙලා විද්‍යාලය තිබිරිගස්කටුව, ක්‍රිස්තු රාජ විද්‍යාලය පන්නිපිටිය. මේ වසරේ තරගාවලියේ මෙතෙක් ඉදිරියෙන්ම සිටින පිරිමි කණ්ඩායම, බාලක කණ්ඩායම බෙනඩික්ට් විද්‍යාලය ඔවුන් සහභාගී වෙනවා මේ තරගයට. ඒ වගේම ප්‍රබල සටන්කරුවන් වන තිඹිරිගස්කටුව මාරිස්ටෙලා විද්‍යාලයේ ධාවකයින් ඔවුනුත් සහභාගී වීමට නියමිතයි. ඒ අතර වාරේ තාමත් ධාවන පතේ තරගය සඳහා සූදානම් වෙමින් පවතින. ඉතින් තරගය ආරම්භ වූ සැනින් ඔබ හා සම්බන්ධ වීම බලාපොරොත්තුෙන් අපි යොමු වෙනවා ප්‍රධාන පාලක මැදිරියට. Ritzbury වෙතින්. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුර මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo චංකි තමයි වචනේ. චංකි ඇඳෙන් මං ඇහැරෙන්නේ. චංකි වණ්ඩියක මම යන්නේ. චංකි ලිඳෙන් ඇදගෙන නාලා. චංකි ක්ලබ් එකේ වැඩ දාලා. චංකි නංගි මගේ ආදරේ. චංකි කියන්නේ මටද ඔයා? චංකි ෂාට් එකක් කනවා මෙයා. මේ චංකි පාට් මොකටද අයියෝ? චංකි චොක්ස් දෙයි දෙන දෙයි. So hunky, so crunchy, chunky chocks. Love chunky, live chunky, chunky chocks. St. Peters are the champions. Congratulations. And Dialog College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. ආරුද මේසේ පිරවී
තන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White ශ්වේත සීනයක සොඳුර මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. Catch the egg. නැවතත් ඔබ පිළිගන්නවා දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයට 14න් 15 බාලක 4 වැඩි කිරීම මීටර් 100 ප්‍රථම අවසන් පූර්ව තරගය සඳහා අප සූදානම්. ක්‍රීඩකයන් පැමිණ තිබෙනවා මන්තිරු වලට. දැන් ඔවුන්ව හඳුනා ගනිමින් තිබෙන්නේ. දෙවැනි මන්තිරුවේ ධාවකයෙකු නැහැ. මීටර් 100 සහායදීම සම්පූර්ණ වටයකින් සමන්විතයි තරගය. ඉතින් මේ 3 සහ 4 මන්තිරු එයගෙන් 5 මන්තිරුට තරමක් වාසිදායි. සාමාන්‍යයෙන් ඔබේ කාලය හොඳ වුණොත් අවසන් පූර්ව තරගයේදී අවසන් මහා තරගයේදී ඔබට ලැබෙනවා හොඳ මන්තිරුවක් අංක 3 4 5 අතර. දැන් සූදානම් ක්‍රීඩකින්. තරගය ආරම්භුණා. ක්‍රීඩකයන් සියල්ල දැන් පළමු යෂ්ටි හුමාරුට ළඟා වෙමින් තිබෙන්නේ. තමත් ක්‍රීඩකයන් තමන්ගේ හොඳ වේගයකින් යුතුව ධාවනය කරමින් සිටින මෙන්න පළමු යෂ්ටි හුමාරුව. අංක 377 ඉදිරියෙන්ම යෂ්ටි හුමාරුව සිදු කළේ. නමුත් ශාන්ත බෙනඩික් විද්‍යාලය අප සඳහන් කළා වගේ මේ කෙටි දුර ධාවනයේ මේ වසරේ ඉතාම ඉදිරියෙන් ඉන්න කණ්ඩායමක් ඔවුන් මෙන්න දැන් ඉදිරිය ලබා ගන්නවා. මේ වංගුවේ සිටම ඔවුන්ට හැකියාව ලැබෙවි ප්‍රථම ස්ථානයේ ධාවනය කරන්නට. යෂ්ටි හුමාරුවෙන් වරදක් සිදු නොවුනහොත් අනිවාර්යෙන්ම ජයග්‍රහණය ඔවුන් සතුව තිබෙන බවට තමයි ප්‍රදර්ශනය වන්නේ. මෙන්න යෂ්ටි හුමාරුව ශාන්ත බෙනඩික් විද්‍යාලය ප්‍රබල ඉදිරියක් සහිතව දැන් අවසානය කරා ළඟා වෙමින් තිබෙනවා. කිසිදු අභියෝගයක් එල්ලවන්නේ නැහැ. දෙවනි යෂ්ටි හුමාරුව ලබාගත් පෙරමුණු සමග මෙන්න තරගය අවසන් කරනවා. ශාන්ත බෙනඩික් විද්‍යාලය තමයි මේ පළමු අවසන් පූර්ව තරගයේ ජයග්‍රාහකයන්. ඔබට නැවතත් මතක් කළ යුතුයි මේ මීටර් 100 සහායදීමේ තරගයක්. ඔහුගේ පරතරය මීටර් 60ක් 70ක් පමණ වුණා. ඊටාම අනර්ග ධාවනයක්. කැපී පෙනෙන ධාවනයක්. තප්පර 49.27යි තරග නිමි කාලය. මෙන්න තරග ආරම්භය. මැදට මන්තිරු පැමිණි නිසා එතරම් හොඳින් පේන්නේ නැහැ. පළමු යෂ්ටි හුමාරුව තරම් සාර්ථක යෂ්ටි හුමාරුවකුත් නොවේයි. මෙන්න මේ ධාවනය. ඔහු යෂ්ටිය ලබාගත් අවස්ථාවේ සිට අවසානයේ දක්වාම ඉතාමත් හොඳින් ධාවනය කරා. හොඳ යෂ්ටි හුමාරුවක් අවසන් ධාවකයට තිබුණේ. නිදැල්ලේ අවසානයට යන්න පමණයි. මේ හොඳ සලකුණක් අවසන් මහා තරගය පිළිබඳව මේ ඔබ දකින්නේ දෙවැනි තෙවැනි සහ සිව්වැනි ස්ථාන දිනාගත් ක්‍රීඩකයින්. මේ සලකුණ මේ ඉඟිය ඊටාම තීරණාත්මකයි. අවසන් මහා තරගය තවත් දුරටත් තීරණාත්මක වන බවට දැන් මාරිස්ටලා විද්‍යාලය, තිබිරිගස්කටුව මාරිස්ටලා විද්‍යාලය, මීගමුව මාරිස්ටලා විද්‍යාලය, එවැගේම ජෝසප් වාස් විද්‍යාලය සූදානම්ෙන් ඉන්නවා මේ තරගය තුල ඉදිරියට යන්නට. ඔවුනුත් පැමිණි පසුව අවසන් මහා තරගය ඉතාම තීරණාත්මක වේවි. මේ තමයි 14න් 15 බාලක 4 වැඩි කිරීම මීටර් 100 අවසන් පූර්ව තරග අංක 2 සහභාගී වන කණ්ඩායම් හරිස්චන්ද්‍ර විද්‍යාලය මීගමුව, ශ්‍රී සුමංගල විද්‍යාලය පානදුර, වේල්ස් කුමර විද්‍යාලය මොරටුව, රාජකීය විද්‍යාලය කොළඹ, ත්‍රිත්ව විද්‍යාලය මහනුවර, රාජකීය විද්‍යාලය හොරණ, බණ්ඩාරනායක විද්‍යාලය ගම්පහ, ආනන්ද විද්‍යාලය කොළඹ. තවත් ප්‍රබල කණ්ඩායම් කිහිපයක් ලෑස්තිලා තිබෙනවා මේ තරගය ආරම්භ කිරීමට. කුඩා ක්‍රීඩකයන් උනත් ඉතාම විලාසිතා සහිත දක්ෂ ක්‍රීඩකයින්, නිදහසේ ක්‍රීඩා කරන ක්‍රීඩකයින්
අනිවාර්යයෙන් මේ යුතුයි මල්ල ක්‍රීඩාව කියන්නේ විලාසිතාවත් එක්ක දිනන ක්‍රීඩාවක්. අපි දකිනවා ජාත්‍යන්තර තලයේ ඉහළ ගමේ සැමරුම් විලාසිතා නිරන්තරයෙන් දක්නට ලැබෙනවා. ඉතින් මොන් මේ විලාසිතා වලට හුරු වෙනවා කියන්නේ මොන් ජාත්‍යන්තර තරඟ අනුගමනය කරනවා කියන එක හොඳ සලකුණක්. අනිවාර්යෙන්ම ක්‍රීඩාවට ඉතාම වැදගත්. ක්‍රීඩාවේ මුදල් සංසරණයට ඔබ පෞද්ගලිකව කතරම් දායකත්වයක් ලබා දෙනවාද කියන දේ තීරණය වෙනවා මේ විලාසිතාත් එක්ක. නමුත් දක්ෂතා අංක 1, විලාසිතා අංක 2. තරගයට සූදානම්. මෙන්න ආරම්භක සංඥාව. ක්‍රීඩකයන් සියල්ල දැන් එක පොකුරට තරඟ වදින්න තියෙන්නේ. තවමත් මන්තිරු වාසී නිසා කවුරුන් පෙරමුණේ සිටිනවාදයි හරි හැටි කියන්න බෑ. නතර වාරේ අංක 265 නියෝජනය කරන කණ්ඩායම වේගයෙන් ඉදිරියට ඇදෙනවා. ඒ වගේම රාජකීය විද්‍යාලය උන්ට මේ වංගුවේ වාසියත් සමගින් තවත් ඉදිරියට යන්නට හැකියාව තිබෙනවා. අංක 265 නියෝජනය කරනවා හොරණ රාජකීය විද්‍යාලය. දැන් මෙන්න කොළඹ රාජකීය විද්‍යාලය ඉදිරියට. ඒ වගේම ත්‍රිත්ව විද්‍යාලය උන්ට පමණක් දෙවැනි වෙමින් දෙවැනි ස්ථානයේ ධාවනය කරන්නේ. මේ අවසන් යෂ්ටි හුමාරුව සාර්ථක කර ගැනීම රාජකීය විද්‍යාලයට ඉතාම වැදගත්. මේ සිදු කිරීමත් සමග ජයග්‍රහණය පැහැදිලි වෙමින් තිබෙන්නේ. ඒ අතරතුර ඇතුළත මන්තිරුවේ ත්‍රිත්ව විද්‍යාලීය ක්‍රීඩකයා සටනක් ලබා දෙනවා. කෙසේ වෙතත් රාජකීය විද්‍යාලයට මෙහි ජයග්‍රහණය ලැබේවි මේ මොහොතේ. මෙන්න ජයග්‍රහණය. පෙර පරිදිමයි හොඳ ධාවනයක් අපි දුටුවා. මන්තිරු වාසිය ඉතාමත් හොඳින් ලබා ගත්තා මේ ජයග්‍රහී කණ්ඩායම කොළඹ රාජකීය විද්‍යාලය. තරඟ නිමි කාලය තප්පර 50.74යි. මෙන්න නැවතත් තරඟේ විශේෂ අවස්ථා. කාලය සම්බන්ධව පෙර තරගයට සාපේක්ෂව තත්පරයක වෙනසක් තිබෙනවා. මීටර් 100 සායදීමේ තරගයකදී තත්පරයක් කියලා කියන්නේ ඉතාම විශාල කාලයක්. නමුත් රාජකීය විද්‍යාලය අවස්ථාව සපයා ගන්නවා මේ ළඟ වටය එනම් අවසන් වටය දක්වා යන්නට. මෙන්න මේ සුපිරි ධාවනයත් සමගින් ත්‍රිත්ව විද්‍යාලය හොඳ සටනක් ලබා දුන්නා තරගයේ පුරාවටම. ඒ වගේම හොරණ රාජකීය විද්‍යාලය තෙවැනි ස්ථානයේ දිනාගත්තේ. අනිවාර්යෙන් මේ ක්‍රීඩකයන්ට අවස්ථාවක් තිබෙනවා තමන්ගේ සිදු සුළු වැරදි නිවැරදි කරගනිමින් අවසන් මහා තරගයේ හොඳ කාලයක් වාර්තා කරන්න. ඉතින් මේ ක්‍රියාත්මකයෙන් පවතින්නේ වයස අවුරුදු 14න් පහළ බාලක මීටර් 104 සහාය දීමේ අවසන් පූර්ව තරඟ. මෙන්න දෙවැනි අවසන් පූර්ව තරඟයේ ක්‍රීඩක ලයිස්තුව මන්තිරු අංක 2 ආනන්ද ශාස්ත්‍රාල විද්‍යාලය කෝට්ටේ, මන්තිරු අංක 3 වත්‍ර ලයිසියම් ජාත්‍යන්තර පාසල, මන්තිරු අංක 4 වෙන්නප්පුව ජෝසප් වාස් විද්‍යාලය, මන්තිරු අංක 5 මීගමුව මාරිස්තලා විද්‍යාලය, මන්තිරු අංක 6 කොළඹ ශාන්ත පීතර විද්‍යාලය, මන්තිරු අංක 7 දලුකොටුව ලොයලා ජාත්‍යන්තර පාසල, මන්තිරු අංක 8 තර්ස්ටන් විද්‍යාලය කොළඹ, මන්තිරු අංක 9 මහනුවර ධර්මරාජ විද්‍යාලය, අසංක මන්තිරු අංක 3 4 5 6 7 සම්පූර්ණයෙන්ම යුද්ධයක්. ඔබ එය කියන තෙක්ම බලා සිටියා. ඉතාම වැදගත්. ඔබේ දැස් යොමු කරන්න ප්‍රේක්ෂකයින් හැටියට මන්තිරු අංක 3 4 5 6 වෙත ප්‍රබල තරගයක් දකින්නට ලැබෙවි. සියලුම ප්‍රබල කණ්ඩායම් කැටි වී තිබෙනවා මේ මන්තිරු අංක 3 4 5 6 තුල. ඒ වගේම එක ළඟ මන්තිරු දෙකක ධාවනය කරනවා ප්‍රබල කණ්ඩායම් දෙකක් මාරිස්ටලා විද්‍යාලය සහ ජෝසප් පාස් විද්‍යාලය. එකම තීරයක තිබෙන පාසල් දෙකක්. ඒ වගේම ප්‍රබල ක්‍රීඩකයින් බිහි කළ පාසල් දෙකක් කෙටි දුර ධාවනයේ. මන්තිරු 3 අතර යුද්ධය තියදී පිටත මන්තිරුනුත් හොඳ කණ්ඩායම් සිටිනවා. මේ තරගයේම සම්පූර්ණයෙන් උණුසුම ගැඹුරු තරගයක්. ඉතින් සූදානම් තරගය ආරම්භ වීමට ක්‍රීඩකයන් සියල්ල දැන් සූදානම්. ආරම්භක සංඥාව නිකුත් වෙනතුරු රැඳී සිටිනවා. දහතරෙන් පහළ බාලකාංශයේ 4 වැඩි කිරීම මීටර් 100 තුන්වැනි අවසන් පූර්ව තරගයයි මේ ආරම්භෙන්නේ. ඔබට පෙනෙනවා ඇති ලෝයලා විද්‍යාලය හොඳ ඉදිරියක් ලබාගෙන තිබෙනවා මන්තිරු අංක 6 සිට. ඒ වගේම ඇතුළත මන්තිරු මෙන්න ක්‍රියාත්මකයි. දැන් ශාන්ත පීතර විද්‍යාලය සමගින් මාරිස්ටලා විද්‍යාලය හොඳ සටනක. ඒ වගේම තර්ස්ටන් විද්‍යාලයත් සටන අත්හරින්නේ නැහැ. දැන් මාරිස්ටලා විද්‍යාලය ඉදිරියට. මාරිස්ටලා විද්‍යාලය ඉදිරිය ලබාගෙන තිබෙනවා. ඔවුන් ප්‍රථමයෙන් ධාවනය කරන්නේ. ඔවුන්ට පමණක් දෙවැනි වෙමින් ශාන්ත පීතර විද්‍යාලය දෙවන ස්ථානයේ ධාවනය කරනවා. ඔහුගේ දකුණු පසින් ලෝයලා විද්‍යාලයත් හොඳ සටනක් ලබා දෙනවා මන්තිරු අංක 7 සිට. අවසන් මීටර කිහිපය මීගම මාරිස්ටලා විද්‍යාලය කණ්ඩායම හොඳ පෙරමුණක් ලබාගෙන මෙන්න අවසන් සීමාවට ළඟා වෙමින් තිබෙනවා. දැන් තරගය අවසන් කරනවා. එම තරගයේ ජය මීගමුව මාරිස්ටලා විද්‍යාලයට. තර්ස්ටන් විද්‍යාලය තෙවැනි ස්ථානයට, දෙවැනි ස්ථානයේ දිනාගත්තා ශාන්ත පීතර විද්‍යාලය. මාරිස්ටලා කණ්ඩායම
ප්‍රබල ධාවනයක් ශක්තිමත් ක්‍රීඩකයින් සිව් දෙනෙකු සිටියේ. මෙන්න කාලය තත්පර 50.13යි. මෙන්න තරගයේ විශේෂ අවස්ථා. ආරම්භයේ සිටම ක්‍රීඩකයන් සියල්ල ඉතාමත් හොඳින් තරග වැදුනා. නමුත් ක්‍රමක්‍රමයෙන් තරගය ඉදිරියට යන විට මාර්සලා ක්‍රීඩකයන් පැහැදිලි පරතරයක් නිර්මාණය කරා. මෙන්න මේ යස්ටි හුමාරු මේ යස්ටි හුමාරු තමයි සියල්ල සිදු වුණේ. මීට පෙර යස්ටි හුමාරුව ඔහු පරතරයක් නිර්මාණය කරා. අවසන් ක්‍රීඩකයාට ලබා දුන්නා සියල්ල නිම කරන්න. ජෝසප් වාස් විද්‍යාලය දෙස අප දැස් යොමා බලා සිටියා. නමුත් ඔවුන්ගේ යෂ්ටි හුමාරු 2-3කදීම අතපසුවීම් සිදු වුණු බව දකින්නට ලැබුණා. එය තමයි හේතුව ඔවුන් අවසානයේදී ප්‍රධාන ස්ථාන 3 නොරැඳෙන්නට. එනෝ නිමාව දුටුවේ තෙවන අවසන් පූර්ව තරගය. වයස අවුරුදු 14න් පහළ බාලක මීටර් 100 සහය දෙීමේ. මීළඟට ආරම්භ වීම නිමිත වයස අවුරුදු 16න් පහළ බාලිකා මැදි දුර මිශ්‍ර සහය දෙීමේ අවසන් තරගය. ඉතින් ඒ තරගයේ ආරම්භ වූ සැනින් ඔබ හා සම්බන්ධයෙන් බලාපොරොත්තු වෙමින් අපි කෙටි මොහොතකට යමු වෙනවා ප්‍රධාන පාලක මැදිරියට. Ritzbury Bubbles. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වන්දියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, you trust. Chunky chalks, love chunky, live chunky, chunky chalks. St. Peters are the champions. Congratulations. And Eastleigh Partner College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. Ritzbury within. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White. ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. Ritzbury Bubbles. Catch the excitement real time.
Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky tamai wachane. Chunky and then manga herenne. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, you trust. Chunky chalks, love chunky lips. තුන්වැනි රිට්ස්බරි සහාය දිවීමේ සැනකෙළියේ අවසන් දිනයයි ක්‍රියාත්මක වන්නේ දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේ අපි සූදානම් 10න් 15 බාලිකා මිශ්‍ර අවසන් මහා තරගය සඳහා ඔබ රැගෙන යන්නට. මේ තරගය සඳහා සහභාගී වෙනවා උසස් බාලිකා විද්‍යාලය මහනුවර, ශාත ජෝසප් බාලිකා විද්‍යාලය කෑගල්ල, ධර්මපාල විද්‍යාලය පන්නිපිටිය, කාමෙල් බාලිකා විද්‍යාලය හලාවත, ලයිසියම් ජාත්‍යන්තර පාසල වත්තල, වලල ඒ රත්නායක විද්‍යාලය, ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය බම්බලපිටිය, සුජාතා විද්‍යාලය මාතර. මේ දින තුන පුරාවට සහාය දෙවීමෙන් අපි ඉහළ තරඟ රසක් බලාපොරොත්තු දැකගන්නට අවස්ථාව ලැබුණා සංක. ඉතින් මේ අවසන් තරඟය පැවැත්වෙන්නේ අවසන් මහා තරගයක් නිසා ඉතාම උණුසුම් වේවි. අපි උදෑසනත් කතා කළා අද දිනය උණුසුම් වන බවට කිසිම සැකයක් නැති බව. මෙන්න ධර්මපාල විද්‍යාලයේ ප්‍රථම ධාවනය සිදු කරන ක්‍රීඩිකාව අංක 269න් කාමෙල් බාලිකා විද්‍යාලයේ නියෝජනය කරන ක්‍රීඩිකාව අංක 205න් ලයිසියම් ජාත්‍යන්තර පාසල වත්තල මේ සව්වේ ප්‍රබල කණ්ඩායමක්. ඒ වගේම ඔවුන්ගේ සැබෑම ප්‍රතිවාදීන් ඔවුන්ට දකුණු පසින් වලල ඒ රත්නායක විද්‍යාලය අංක 240න් ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය බම්බලපිටිය අංක 134න් මාතර සුජාතා විද්‍යාලය අංක 266න් දාසෙන් පහළ බාලිකා මිශ්‍ර සහාය දිවීමේ සපුව. එවර දෝෂ සහගත ආරම්භයක් සුජාතා විද්‍යාලයේ ක්‍රීඩිකාවගෙන් විය යුතුයි. ඇයට අවවාදයක් ලැබේවි. කාඩ් පතක් පෙන්වනවා මේ මොහොතේ. ඇයව තරගෙන් ඉවත් වනවා අවාසනාවන්ත ලෙස. කෙසේ වෙතත් නීතිය එයයි. සම්පූර්ණයෙන් වැරදි ආරම්භයක්. අසංක මේ අවසන් තරගයක් පැවැත්වෙන ඉතින් අවසන් තරගයේදී නීතිය ටිකක් තදයි. ඔව් මේ තරගයේදී අවස්ථා ලැබෙන්නේ නැහැ ඔබට. නැවතත් අප සූදානම්. 10න් 15 බාලිකා මිශ්‍ර සහාය දිවීමේ සවුව මෙන්න ඇරඹෙනවා තරගය. වෙන ආරම්භය පළමු මීටර් 100 යෂ්ටි හුමාරුවට සියල්ල සූදානම්. දෙවන ක්‍රීඩිකාවන් මීටර් 200ක් දිව යා යුතුයි. මෙන්න පළමු යෂ්ටි හුමාරුව. යම් කාලයක් ගත වුණා යෂ්ටි හුමාරුව සඳහා කණ්ඩායම් 3කටම ලයිසියම් විද්‍යාලය ඒ වගේම ධර්මපාල විද්‍යාලය යම් මොහොතක් ගත වලල ක්‍රීඩිකාව වේගෙන් පසුබසිනවා මේ මොහොතේ ලයිසියම් විද්‍යාලය සහ ධර්මපාල විද්‍යාලය අතරයි තරගයේ තිබෙන්නේ. දැන් මීටර් 200 ධාවනය ඔවුන් අවසන් කරමින් තිබෙන්නේ. ලයිසියම් විද්‍යාලය ක්‍රීඩිකාව ප්‍රබල ඉදිරියක් ලබා තිබෙනවා. ඇය පිටුපසින් ධර්මපාල විද්‍යාලය. මෙන්න යෂ්ටි හුමාරුව මේ මීටර් 300ක දුරකින් සමන්විතයි. තාමත් ලයිසියම් විද්‍යාලය පෙරමුණේ.
මීටර් 400ත් නොවේ 200ත් නොවේ. ඒ අතරමැද දුරක් ඒ නිසා ඔබේ රිද්මය ඊටම වැදගත්. කොපමණ වේගයකින් ඔබ ධාවනය කරන්නේ කියන රිද්මයේ අතරතුර ඔබට පෙනෙනවාද 4 වෙනි ස්ථානයේ සිට ඉදිරියට පැමිණෙන වලල ඒ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව. මේ තමයි ඔවුන්ගේ ඉසව්ව. මීටර 300 සහ 400 ඔවුන් ඊටම හොඳින් කාල කළමනාකරණය පිළිබඳව අත්දැකීම් තිබෙන ක්‍රීඩිකාවන්. ඒ අතරතුර ඔබට පෙනෙනවා ඇති අංක 269 ඉදිරියට පැමිණෙනවා වේගෙන්. නැවතත් ධර්මපාල විද්‍යාලයේ ක්‍රීඩිකාව නැවතත් පෙරමුණට පැමිණෙනවා. දෙවනි ස්ථානයට දැන් තීරණාත්මක යෂ්ටි හුමාරුවක්. මීටර 400ක දුරක් තිබෙනවා දිව යන්න. මෙන්න යෂ්ටි හුමාරුව. දැන් ඉදිරියේම ධාවනය කරන්නේ කාමෙල් බාලිකා විද්‍යාලය හලාවත. ඔවුන්ට පිටුපසින් ලයිසියම් ජාත්‍යන්තර පාසල, ඔවුන්ටත් පිටුපසින් ධර්මපාල විද්‍යාලය. කාමෙල් බාලිකා විද්‍යාලයේ ක්‍රීඩිකාව දැන් වේගය වැඩි කරනවා. හොඳ සටනක් ලයිසියම් ක්‍රීඩිකාව ඇයට සෑම විටම අභියෝග කරමින් තිබෙන්නේ ඇයගේ උරහිස් මට්ටමේ සිට. දැන් සිදුවනවා ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාවට ඉදිරිය ලබා ගන්නට ඇය උත්සාහ කරන්නේ මේ මීටර් 400 ඊටාම තීරණාත්මකයි. ඔබේ ජවය රඳවා ගත යුතුයි. ඒ වගේම වේගයක් තිබිය යුතුයි. මේ දෙකම එක ලෙස පාවිච්චි කළ යුතුයි. මෙන්න අවසන් මීටර් 200 ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාව පෙරමුණේ. කාමෙල් බාලිකා විද්‍යාලයේ ක්‍රීඩිකාව දැන් දෙවනි ස්ථානයේ, තෙවනි ස්ථානයේ පසු වෙනවා පාන්නපිටිය ධර්මපාල විද්‍යාලයේ ක්‍රීඩිකාව. ඒ අතර වාරේ වල්ලේ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාවත් දෙවනි ස්ථානයට ළඟා වෙමින් තිබෙන්නේ. වලල වෙනුවෙන් ගිහාරා කරුණා රත්න පැමිණෙනවා වේගෙන් 9 වෙනි ස්ථානයේ සිට ඉදිරියට. ඒ අතරතුර ලයිසියම් විද්‍යාලය අංක 1 දෙවනි ස්ථානයට ධර්මපාල විද්‍යාලය දැන් තෙවනි ස්ථානය ලබා ගන්නවා ගිහාරා කරුණා රත්න. ඇය දෙවැනි ස්ථානයටත් ළඟා වේවිද? දැන් දෙවැනි ස්ථානය කරා ළඟා වෙනවා. ඇයගේ සොයුරියගේම අඩිපාරේ යමින් දෙවැනි ස්ථානය දක්වා වලල ඔසවා තබනවා. ඒ අතරතුර ලයිසියම් ජාත්‍යන්තර පාසල ප්‍රථම ස්ථානයට මේ තරගයේ. මෙන්න ජයග්‍රාහී කණ්ඩායම ලයිසියම් ජාත්‍යන්තර පාසල වත්තල. තරග නිමි කාලය මිනිත්තු 2යි තප්පර 24.47ක්. නැවත තරගයේ පුනරුපණය. ආරම්භයේදී වල්ල ක්‍රීඩිකාවන් තරමක පෙරමුණේ පසු වුණා. නමුත් මෙන්න මේ මීටර් 200 තුල ඔවුන්ට හැකියාව ලැබුණේ නැහැ තමන්ගේ ආධිපත්‍යය රඳවා ගන්න. අතර වාරේ ලයිසියම් විද්‍යාල පෙරමුණට පැමිණියා මේ දෙවනි ස්ථානයේ සිටියේ පාන්නපිටිය ධර්මපාල විද්‍යාලය. නමුත් මේ යෂ්ටි හුමාරුවෙන් පසු සියල්ල අනෙක් අතට හැරුණා. කාමෙල් බාලිකා විද්‍යාලය මේ තරගයේ මුල සිටම ප්‍රථම ස්ථාන දෙක අතර රැඳුනේ. මෙන්න මේ යෂ්ටි හුමාරුවේදී තෝන් ප්‍රථම ස්ථානයේ සිටියේ. නමුත් ලයිසියම් විද්‍යාලය ප්‍රබල සටනක් ලබා දුන්නා. ඒ අතරතුර ධර්මපාල විද්‍යාලයත් කාමෙල් බාලිකා විද්‍යාලයත් පසුපසට ගමන් කරද්දී වලල ක්‍රීඩා කණ්ඩායම වෙනුවෙන් ඔවුන්ගේ පාසල වෙනුවෙන් ගිහාරා කරුණාරත්න තරුෂි කරුණාරත්නව නැවතත් සීකරවමින් දෙවැනි ස්ථානයේ දක්වා තමන්ගේ කණ්ඩායම ඔසවා තැබුවා. කාලය මිනිත්තු 2යි තත්පර 24.47. මේ අවසන් තරගයක් නිසා සුබ පැතුම් ලයිසියම් ජාත්‍යන්තර පාසලට තරගයේ ජයග්‍රහණය වෙනුවෙන්. දැන් අපි යනවා 16න් 15 බාලකංශයේ මිශ්‍ර අවසන් මහා තරගය වෙනුවෙන්. මේ තරගයට සහභාගී වෙනවා ලයිසියම් ජාත්‍යන්තර පාසල වත්තල, රාජකීය විද්‍යාලය කොළඹ, ධර්මපාල විද්‍යාලය පන්නිපිටිය, මාරිස්ටෙලා විද්‍යාලය මීගමුව, ශාන්ත බෙනඩික්ට් විද්‍යාලය. මේ තරග සැසියේ ඉතාම ප්‍රබලම කණ්ඩායමක්. ඒ වගේම මාරිස්ටෙලා විද්‍යාලය තිබිරිගස් කටුව, ශාන්ත ජෝසප් වාස් විද්‍යාලය වෙන්නප්පුව පෙර වසරේ ශූරයන්. ඒ වගේම ධර්මරාජ විද්‍යාලය මහනුවර. තරග ආරම්භ ලයිස්තුව නම් බොහෝ උණුසුම් අසංගප්දුටුව පෙර තරගය ලයිසියම් විද්‍යාලය ඉතාමත් හොඳින් ධාවනය කරමින් පළමු ස්ථාන දිනාගත්තා. ඒකෙම වල්ලේ රත්නායක විද්‍යාලය නැවත පැමිණීම පසුපස හඹා ගොස් ලබාගත් දෙවනි ස්ථානයක් එය. විශේෂයෙන්ම අවසන් මීටර් 200 එම ක්‍රීඩිකාව ධාවනය කරේ පළමු මන්තිරුව නෙවෙයි දෙවන මන්තිරුවේ. මේ පැහැසුමට ලක් කර යුතු ධාවනයක්. ඇයට අවශ්‍ය ඉඩකඩ සපයා ගත්තා හොඳින්. දැන් මේ අවසන් තරගයේ ජයග්‍රහණය කාටද හිමි වන්නේ? ප්‍රබල කණ්ඩායම් රැසක් ඔබට දකින්නට පුළුවන්. මාරිස්ටෙලා විද්‍යාලය, බෙනඩික්ට් විද්‍යාලය, තිබිරිගස් කටුව මාරිස්ටෙලා විද්‍යාලය, රාජකීය විද්‍යාලය, ධර්මපාල විද්‍යාලය, ශාන්ත ජෝසප් විද්‍යාලය, ධර්මරාජ විද්‍යාලයත් සිටිනවා. අනිවාර්යයෙන්ම බොහෝ උණුසුම් තරගයක් මේ පැවැත්වෙමින් තිබෙන්නේ. වයස අවුරුදු 16න් 15 මැදි දුර මිස් සහදීමේ තරගයයි අවසන් තරගය පැවැත්වෙන්නේ. තරගයේ පළමු යෂ්ටි හුමාරු කලාපයට මීටර් 100, දෙවනි යෂ්ටි හුමාරුවට මීටර් 200, ඉන්පසු තෙවනි යෂ්ටි හුමාරුවට මීටර් 300ක් තිබෙනවා. අවසන් වටය මීටර් 400 දිව යා යුතුයි තරගය අවසන් කිරීමට. ඒ නිසාම ඔබට ප්‍රථම යෂ්ටි හුමාරුවේදී ප්‍රථමයෙන් ඉන්න කණ්ඩායම
ජයග්‍රහකයන් හැටියට තීරණය කරන්නට බෑ කොයිම මොහොතකදීවත්. මොකද අවසන් මීටර් 400 දක්වාම තරගය දෙනවා. ඒ වගේම ඔබේ පාසලේ කුමන ඉසව්වටද ඔබ වඩා දක්ෂ කියන දේ මත ඔබේ ඉදිරියේ ලබා ගන්නට හොඳින් ඉඩ තිබෙනවා. විශේෂයෙන් මීටර් 200 400 ඉසව්වල ඉදිරියෙන් ඉන්න කණ්ඩායම් වලට වැඩි අවස්ථාවක් තිබෙනවා. ඒ නිසාම සමහර විට බෙනඩික් විද්‍යාලයට මාරිස්ටෙලා විද්‍යාලයට අවස්ථාවක් තිබෙන්නට පුළුවන්. මේ තරගය තුල ජෝසප් පාස් විද්‍යාලයත් මීටර් 300 400 දී කිසිසේත්ම අමතක කරන්නට බෑ. අනිවාර්යයෙන්ම අසංක මේ තරගයේදී ඔබට හොඳ මීටර් 100 ආරම්භකෙක් සිටිය යුතුයි. හොඳ මීටර් 200 ධාවකෙක් සිටිය යුතුයි. ඒ වගේම මීටර් 300ක් හොඳින් ධාවනය කරන්න පුළුවන් තරගයක් වෙනස් කරන්න පුළුවන් ධාවකෙක් ඉන්න ඕනේ. ඒ වගේම ඔබේ අවසන් ධාවකයා හොඳ මීටර් 400 ධාවකයෙක් වෙන්නත් ඕනේ. ඉතින් සියල්ලේගෙම එකතුවක්. ඒ වගේම යස්ති හුවමාරුවත් සම්පූර්ණ වෙන්න ඕනේ. ඔබට පෙනෙනවා ඇති මන්තිරු අංක 2 ලයිසම් ජාත්‍යන්තර පාසල, මන්තිරු අංක 3 රාජකීය විද්‍යාලය, මන්තිරු අංක 4 ධර්මපාල විද්‍යාලය, මන්තිරු අංක 5 මාරිස්ටෙලා විද්‍යාලය, මන්තිරු අංක 6 බෙනඩික්ට් විද්‍යාලය, මන්තිරු අංක 7 කණ්ඩායමක් දකින්නට නැහැ. මන්තිරු අංක 8 තවත් ක්‍රීඩකයෙක් ඉන්නවා අංක 301 පැලඳ. ඒ තමයි ජෝසප් වාස් විද්‍යාලය. මන්තිරු අංක 9 නියෝජනය කරනවා ධර්මරාජ විද්‍යාලය. ක්‍රීඩකයන් සියල්ල රැඳී සිටිනවා තමගේ ආරම්භක මන්තිරු තුල. තමත් උන්ට තරග ආරම්භක සංඥාව ලබා දී නැහැ. ඉතින් තව ස්වල්ප වේලාවක් ගත වේවි තරගය ආරම්භ වෙන්න. ඉතින් මේ තරග ආරම්භක ලයිස්තුවේ සිටින ක්‍රීඩකයන් මේ එම පාසල් වල හොඳම මීටර් 100 ආරම්භකයා. ඒ වගේම මීටර් 100ට උන් පුරුදුව ඉන්නේ කෙලින් ධාවනය කරන්න. නමුත් මෙතනදී උන්ට සිදු වෙනවා නැම්මක් එක්ක ධාවනය කරන්න. ඔබේ වේගවත් ආරම්භයක් තිබුණා නම් එය තරමක් වෙනස් කරන්න සිදු වෙනවා. අර පාද අපි කියන ආරම්භයේදී ටිකක් දෙපසට තබන්න කියලා. නමුත් මෙතනදී යම් වෙනසක් කළ යුතුයි. ඔබට ඇන්ගල් එකක් නැත්නම් කෝණයක් ලබා ගන්න සිදු වෙනවා ආරම්භයේදීම. මේ සියලු කාරණා ඇතුළත් තාක්ෂණික මට්ටමින් මේ මිශ්‍ර ඉසව්ව සඳහා එවැගේම අනිවාර්යයෙන්ම ඔබගේ ආරම්භය ඉතා වැදගත් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔබට හොඳ ආරම්භයක් ලබා ගන්න පුළුවන් වෙන්නත් ඕනේ. විශේෂයෙන්ම මීටර් 100 තරගවල අපි දකින දේ තමයි මේ ආරම්භය ලබා ගන්න එක ඉතාම වැදගත්. හොඳ අවසානයකට යන්න. ඉතින් මේ තරගෙත් ඒ ආරම්භය නම් ඉතාම වැදගත්. දැන් ආරම්භක පළක කැඳවනවා මන්තිරු වෙත. ක්‍රීඩකයන් අවශ්‍යතාවය මත ඒවා තෝරාගෙන රැගෙන විත් තිබෙනවා. ඇතැම් ක්‍රීඩකයින් භාවිතා කරන්නේ නැහැ. එහි නිදහස ඔබට තිබෙනවා. ඔබට අවශ්‍ය නම් භාවිතා කරන්න පුළුවන්. ඔබට අවශ්‍ය නැත්නම් කිසිදු පෙළඹවීමක් නැහැ. ඔබට මේක භාවිතා කරන්න ඕන එක. නමුත් බොහෝ විට මේ ක්‍රීඩකයන් දැන් මේ තාක්ෂණයේ සමග ඉදිරියට යමින් සිටින්නේ. ඔවුන් මේ සියලු දේට අනුගමනය වී තිබෙන්නේ. අනුගත වී තිබෙන්නේ. ඉතින් දැන් සූදානම් තරග ආරම්භ කිරීමට තවත් උණුසුම් තරගයක ආරම්භය අපි මේ බලාපොරොත්තු වෙමින් සිටින්නේ. එයාගේ අපි දුටුවා මීට පෙර හොඳ තරගයක්. ඉතින් මේ තරගයක් හිතනවා උණුසුම් තරගයක් වේවා කියලා. අවසානයේ දක්වාම අත්හරින්නට බැරි තරග මිශ්‍ර ඉසව්. මොකද මේ දුර ප්‍රමාණයන් වෙනස් නිසා සෑම විටම එක ක්‍රීඩකයෙකුට පුළුවන් තරගයක් වෙනස් කරන්න. ඒ තමයි වැදගත්ම කාරණය. සමහර විට ඔබේ පාසලේ හොඳම මීටර් 100 ධාවකයා ඉන්නට පුළුවන්. ඔබේ යාබද පාසලේ හොඳම මීටර් 300 ධාවකයා ඉන්නට පුළුවන්. මහනුවරින් එන්නට පුළුවන් හොඳම මීටර් 400 ධාවකයා. ඒ නිසා මේ සියල්ල සම්මිශ්‍රණය වූ තරගකාරී තරග ඉසව්වක් මිශ්‍ර තරග ඉසව්ව. අන්න නිකුත් වුණා. නිල් කහත්පත යොමු කරා දැන් අවස්ථාව ලැබෙනවා මේ ක්‍රීඩකයන්ගේ මන්තිරු ප්‍රකාශ කිරීමට. අංක 213 මන්තිරු අංක 1 ලයිසම් ජාත්‍යන්තර පාසල නියෝජනය කරමින් මන්තිරු අංක 2 අංක 213 වත්තල ලයිසම් ජාත්‍යන්තර පාසල මන්තිරු අංක 3 අංක 323 කොළඹ රාජකීය විද්‍යාලය මන්තිරු අංක 4 අංක 120 පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය මන්තිරු අංක 5 අංක 246 මීගමුව මාරිස්ටෙලා විද්‍යාලය මන්තිරු අංක 6 138 කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය
මාධ්‍යරංක 7 අංක 235 තිබිරිගස් කටුව මාරිස්ටලා විද්‍යාලය. මාධ්‍යරංක 8 අංක 309 වෙනපුව ශාන්ත ජෝසපාස් විද්‍යාලය. මාධ්‍යරංක 9 අංක 393 මහනුවර ධර්මරාජ විද්‍යාලය. තරකාර සඳහා කුමාර කලාවංකයක සූදානම්ද? සූදානම්. දැන් සියලු කටයුතු සූදානම් තරගය ආරම්භ කිරීම සඳහා. ක්‍රීඩකයන් හඳුනාගෙන අවසන්. දැන් අවස්ථාව ලැබෙනවා ඔවුන්ට. මෙන්න අනෙක් කාඩ් පත දැන් සංඥාව නිකුත් වුණා. අපි තරගය ආරම්භ කරන්න ලෑස්ති කියලා. 16 බාලක මිශ්‍ර සහදිවි මේ සව්ව. මෙන්න පළමු මීටර් 100ට ක්‍රීඩකයන් ලෑස්ති වෙලා තියෙනවා. කවුරුන් ජයග්‍රහණය කරයිද? කිසිසේත්ම ආරම්භයේදී කියන්නට බෑ. ආරම්භක සංඥාව නිකුත් වුණා. ක්‍රීඩකයන් සියල්ල පළමු යස්ති හුමාර ළඟාවෙන් තිබෙන්නේ මේ ක්‍රියාත්මක වන්නේ මේ තරගයේ පළමු මීටර් 100. මෙන්න පළමු යස්ති හුමාරුව දැන් ආරම්භ වෙනවා දෙවන මීටර් 100. හොඳ ආරම්භයක් ලබාගත් ධර්මපාල විද්‍යාලය ඔවුන් ඉදිරියට ඇදෙනවා. ඒ අතරතුර ශාන්ත ජෝසප් වාස් විද්‍යාලයේ දෙවැනි ධාවකයා මීටර් 200 වෙනුවෙන් ඉදිරිය ලබා ගන්නවා මේ මොහොතේදී. ඔහුට ප්‍රබල සටනක් මාරිස්ටලා විද්‍යාලය මීගමුවෙන් ඒ වගේම තිබිරිගස් කටුව මාරිස්ටලා විද්‍යාලයත් එකිනෙකා හා සමව ධාවනය කරන්නේ මේ මොහොතේ. ලයිසින් විද්‍යාලයත් උත්සාහ කරනවා ඉදිරියට පැමිණෙන්නට. ඒ අතර වාරේ පන්නිපිඩි ධර්මපාල විද්‍යාලයේ ක්‍රීඩකයෙක් සිටිනවා දෙවැනි ස්ථානයේ. මෙන්න මීළඟ යෂ්ටි හුමාරුව තවමත් ජෝසප් වාස් විද්‍යාලයේ පෙරමුණේ. යෂ්ටි හුමාරුදී යම් කිසි මන්තිරු අතර කලහකාරී තත්ත්වයක් තිබුණා. කෙසේ වෙතත් දැන් ඉදිරිය ලබා ගන්නවා තිබිරිගස් කටුව මාරිස්ටලා විද්‍යාලයේ ධාවකයා. ඔහුට පිටුපසින් ජෝසප් වාස් විද්‍යාලයේ ධාවකයා සමගින් බෙනඩික්ට් විද්‍යාලයත් සිව්වෙනි ස්ථානයෙන් දැන් සටන් කරමින් තිබෙන්නේ. මේ තීරණාත්මක මීටර් 300 වටේ ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ. මේ අතර වාරයේ තවමත් පෙරමුණ තිබිරිගස් කඩුව මාරිස්ටලා විද්‍යාලයට. ඒ අතර වාරයේ බෙනඩික්ට් විද්‍යාලය ක්‍රීඩකයා පිටත මාන්තීරුවකින් ඉදිරියට පැමිණෙමින් තිබෙන්නේ. හොඳ සටනක් නිර්මාණය වී තිබෙනවා. දැන් ක්‍රීඩකයන් සූදානම් මීළඟ යෂ්ටි හුමාරුවට. දැන් ප්‍රථම යෂ්ටි හුමාරුව සිදු කරනවා තිබිරිගස් කටුව මාරිස්ටලා විද්‍යාලය. ඔවුන්ට දකුණු පසින් මීගමුව මාරිස්ටලා විද්‍යාලය කරට කර සටනක. ඒ අතරතුර බෙනඩික්ට් විද්‍යාලය තුන්වැනි ස්ථානයේ දිනා ගැනීම වෙනුවෙන් ප්‍රබල සටනක නියැලෙනවා. ඔබට පෙන්වනවා ඇති හොඳ තරගයක්. මේ තමයි තරගකාරීත්වය මේ තරගාවලිය. දැන් බෙනඩික්ට් විද්‍යාලය පිටත මන්තිරුවෙන් වේගයෙන් ඉදිරියට යදිනවා අවසන් මීටර් 400 දී. ඒ අතරතුර ජෝසප් වාස් විද්‍යාලය නැවතත් ප්‍රථම ස්ථානයේ තහවුරු කරගෙන තිබෙනවා මේ වන විට. දැන් ක්‍රීඩකයන් සියල්ල ක්‍රමයෙන් අවසන් මීටර් 200 තුල රැඳී සිටින්නේ. මේ වන විට ජෝසප් වාස් විද්‍යාලයේ ක්‍රීඩකයා හොඳ පෙරමුණක් ලබා තිබෙනවා. නැවතත් තිබිරිගස් කඩුව මාරිස්ටලා විද්‍යාලය පෙරමුණට පැමිණෙද්දී මෙන්න දකුණු පස මන්තිරුව. අවසන් මීටර 100 ඉතාම තීරණාත්මකයි. මාරිස්ටලා විද්‍යාලයේ ක්‍රීඩකයා ඉදිරියට ඇදමින් ප්‍රබල සටනක් ලබා දෙනවා ජෝසප් වාස් විද්‍යාලයට. ජෝසප් වාස් විද්‍යාලයට හැකි වේවි ඉදිරියට තබා ගන්නට. නමුත් මාරිස්ටලා විද්‍යාලය අවසන් මොහොතේ ජයග්‍රහණය වාර්තා කරමින් 10 බාලකංශයේ මිශ්‍ර ඉසව්ව තමන්ගේ සියතට ලබා ගන්නවා මේ මොහොතේ. සුපිරි පසුපස එළඹා පැමිණිහම් ජයග්‍රහණයක් ලබා ගන්නේ මාරිස්ටලා විද්‍යාලය. මේ දිස්සන්නේ අංක 246 මීගම සමයින මේ ජයග්‍රාහකයා මීගම මාරිස්ටලා විද්‍යාලයේ ක්‍රීඩකයා විය යුතුයි. අංක 246 යටතේ තරඟ වැදුණු ක්‍රීඩකයා අසංක ඔහු සිටියේ අවසන් මීටර් 200 ළඟා වන විටත් පෙරමුණේ. නමුත් අවසන් මීටර් 50 තුල ඔහු ක්‍රීඩකයන් 7 දෙනෙක් තිදෙනෙක් අභිභවා යමින් පෙරමුණට පැමිණියා. මෙන්න තරගයේ විශේෂ අවස්ථා. ආරම්භය ධර්මපාල විද්‍යාලයටයි ලියවුනේ. ඔවුන් හොද්ද මීටර් 100 ධාවකයින්. නමුත් දෙවැනි යෂ්ටි හුමාරුව වෙනුවෙන් ධාවනයේදී ඔබට පෙනෙනවාද ජෝසප් වාස් ක්‍රීඩකයා ඉදිරිය ලබා ගන්නා ආකාරය. ඉන්පසුව යම් කලබගෑනියක් තිබුණා යෂ්ටි හුමාරුව අතරතුර. කෙසේ වෙතත් ක්‍රීඩකින් ඉදිරියට ඇදමින් තිබිරිගස් කටුව මාරිස්ටලා විද්‍යාලය ඉදිරියට පැමිණියා. දැන් මෙන්න මේ යෂ්ටි හුමාරුවේදී මාරිස්ටලා විද්‍යාල දෙක තමයි එක ස්ථාන දෙකේ ගමන් කරේ. නමුත් ප්‍රබල සටනක් ලබා දුන්නා බෙනඩික්ට් විද්‍යාලයෙන්. කෙසේ වෙතත් අවසන් මීටර 400 දී ශාන්ත ජෝසප් වාස් විද්‍යාලය ඉදිරියට පැමිණුණා. අවසන් මීටර 20 දී ඉදිරියට පැමිණුණේ මාරිස්ටලා විද්‍යාලයේ මීගමුව. ඒ අනුව ජයග්‍රහණය වාර්තා කළේ ඔවුන්. සුපිරි ගණේ තරගයක්. මෙන්න ජයග්‍රාහකයන් මීගමුව මාරිස්ටලා විද්‍යාලයේ තරග නිමි කාලය මිනිත්තු 2යි තප්පර 4.72යි. මෙන්න වයස අවුරුදු 18න් පහළ කෙටි දුර මිශ්‍ර ඉසව්වේ බාලිකා අවසන් තරගයේ පෙළගැස්ම. මන්තිරු අංක 2 පන්නිපිඩි ධර්මපාල විද්‍යාලයේ මන්තිරු අංක 2 ශාන්ත තෝමස්
ප්‍රාථමික විද්‍යාලය කොල්ලුපිටිය, මන්තිරුවංක 4 සුභාරති මහාමාත්‍ය විද්‍යාලය හෝමාගම, මන්තිරුවංක 5 ලෝයලා විද්‍යාලය දලුකොටුව, මන්තිරුවංක 6 බණ්ඩාරනායක විද්‍යාලය වේයන්ගොඩ, මන්තිරුවංක 7 මහානාම විද්‍යාලය කොළඹ, මන්තිරුවංක 8 ජනාධිපති විද්‍යාලය මහරගම, මන්තිරුවංක 9 ගයිඩන්ස් ජාත්‍යන්තර පාසල කැස්බෑව. පෙර තරඟ දෙකම අතිශය උණුසුම් තරඟ දෙකක් අපි දැක බලා ගත්තා. තරඟ දෙකේම අපි දැක බලා ගත්තා ඉතාමත් හොඳ පසුපස හඹය. ආන තරඟයේ වල්ලේ රත්නායක විද්‍යාලය ක්‍රීඩිකාව දෙවනි ස්ථානයේ සඳහා ක්‍රීඩිකාව තිබෙන 116 කොළඹ මියසියස් විද්‍යාලය, මන්තිරුවංක 4 තරඟාංක 163 නුගේගොඩ අනුලා විද්‍යාලය, මන්තිරුවංක 5 තරඟාංක 241 වලනේ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය, මන්තිරුවංක 6 තරඟාංක 206 වත්තන ලයිසියම් ජාත්‍යන්තර පාසල, මන්තිරුවංක 7 තරඟාංක 135 බම්බලපිටිය ශුද්ධ පවුලේ කන්‍යාරාමය, මන්තිරුවංක 8 තරඟාංක 158 කොළඹ සන්ත බ්‍රිජට් කන්‍යාරාමය, මන්තිරුවංක 9 තරඟාංක 111 කොළඹ කාන්තා විද්‍යාලය. ප්‍රථම හුමාරු කලාපය සූදානම්, දෙවන හුමාරු කලාපය සූදානම්. දැන් අප සූදානම් වන්නේ 18න් පහළ බාලිකා මිශ්‍ර සහාය දෙවීමේ ඉසව්ව සඳහා. එහි අවසන් මහා තරගයයි මේ ක්‍රියාත්මක වන්නේ. තවත් ප්‍රබල කණ්ඩායම් කිහිපයක්ම මංතීරු මත Tamanගේ ස්ථාන තහවුරු කරගෙන තිබෙනවා. වලල රත්නායක විද්‍යාලය ඔබට දකින්නට පුළුවන්, ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය ඔබට දකින්නට පුළුවන්, ලයිසියම් විද්‍යාලයත් ඉන්නවා ඒ අතර. මෙන්න ආරම්භය 18න් පහළ මිශ්‍ර සහාය දෙවීමේ ඉසව්වේ අවසන් මහා තරගයයි ක්‍රියාත්මක වන්නේ අද දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේ මන්තිරුව තුල. පළමු යෂ්ටි හුමාරුව දැන් ක්‍රීඩිකාවන් ආරම්භ කරනවා. මීටර් 200 ධාවනයේ දැන් මන්තිරු හුමාරු කරගන්න පුළුවන්. ක්‍රීඩිකාවන් සිව් දෙනෙක් එක පොකුරට තරඟ වදින්න උත්සාහ කරනවා. අතර වාරයේ ක්‍රීඩිකාවන් දැන් සූදානම් මීළඟ යෂ්ටි හුමාරුවට. ලයිසියම් විද්‍යාලයේ ඉදිරිය ලබාගෙන තිබෙනවා. ඔවුන්ට පිටුපසින් ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය වේගවත් සටනක් ලබා දෙනවා. මියුසියස් විද්‍යාලයත් ඉදිරියෙන් ගමන් කරන්නේ මේ වෙද්දී. ඒ වගේම වලල අංක 4ට ධාවනය කරන්නේ. දැන් ලයිසියම් විද්‍යාලයට ප්‍රබල ඉදිරියක් ලැබී තිබෙනවා. මියුසියස් විද්‍යාලයේ දෙවැනි ස්ථානයේ තුන්වැනි ස්ථානයේ සිට දැන් ඉදිරියට පැමිණෙනවා ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය. ලයිසියම් විද්‍යාලයේ වේගය ඉතාම වැඩි වේගවත් ධාවිකාවක්. දැන් අංක 206 පැලද ඇය ප්‍රථම නැම්මේදී තවත් ඉදිරිය ලබා ගන්නවා. වලලේ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව දෙවැනි ස්ථානයෙන් දැන් ඉදිරියට ඇදමින් තිබෙන්නේ. ඒ වගේම ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය තෙවැනි ස්ථානයට දැන් පත්වනවා. ඉදිරිය පැහැදිලි, ඉදිරිය තීරණාත්මකයි. ලයිසියම් විද්‍යාලයේද වලල රත්නායක විද්‍යාලයේද මීළඟ යෂ්ටි හුමාරුවේදී ප්‍රථම ස්ථානයේ දිනාගන්නේ. වලල ඉදිරියට පැමිණෙමින් තිබෙන්නේ. මීළඟ යෂ්ටි හුමාරුව සඳහා ප්‍රබල සටනක් ක්‍රීඩිකාවන් දෙපළ අතර. ලයිසියම්ද වලල දැන් ඉදිරියට. මෙන්න මීළඟ යෂ්ටි හුමාරුව නැවතත් ලයිසියම් විද්‍යාලයේ පෙරමුණේ සිටින්නේ. තීරණාත්මක මීටර් 400 වටය ක්‍රියාත්මක වන්නේ. ලයිසියම් විද්‍යාල ක්‍රීඩිකාව දැන් පරතරයක් නිර්මාණය කර ගැනීමට උත්සාහ කරමින් සිටින්නේ. ඇය පිටුපසින් වල්ලේ රත්නායක විද්‍යාලය. මේ ක්‍රීඩිකාවන් දෙපළම මීටර් 400 ප්‍රබල ක්‍රීඩිකාවන් දෙපළක්. නමුත් රිද්මය ඉතාම වැදගත්. ඔබේ ජවය රැකගෙන අවසන් මීටර් 100 දක්වා ගමන් කිරීම වැදගත්. ඒ වගේම ස්ථානය තහවුරු කර ගැනීමෙන් රැගෙන යාමත් වැදගත්. වලල දැන් උත්සාහ කරනවා ඉදිරියට පැමිණෙන්නට. අපි මින් පෙර තරගයකදී දුටුවා මේ ක්‍රීඩිකාව මුලදීම උත්සාහ කරනවා ප්‍රථම ස්ථානයේ දිනා ගන්නට. ඒ අතරතුර ජවය රඳවාගෙන ලයිසියම් ක්‍රීඩිකාව ඇයට ඉදිරිය ලබා නොදී ධාවනය කරනවා. මේ මොහොතේ ඉතාමත් බුද්ධිමත් ධාවනයක්. දැන් අපි ළඟා වෙන්නේ අවසන් මීටර් 100ට. ලයිසියම් ඉදිරියෙන් වලල අංක 2. ලයිසියම් ඉදිරියට දැන් වේගය වැඩි කරනවා ලයිසියම් ක්‍රීඩිකාව. ඒ අතරතුර වලල ක්‍රීඩිකාව දෙවන ස්ථානයේ සිට ඉදිරියට පැමිණෙන්නට උත්සාහ කළත් කිසිදු අවස්ථාවක් නැහැ. ලයිසියම් විද්‍යාලයට මෙහි ජයග්‍රහණය ලියවී තිබෙන බවයි පෙනෙන්නේ. දැන් අවසානයට ළඟා වෙනවා 18න් පහළ බාලිකාංශයේ සුන්දර සැමරුමක් සමගින් ලයිසියම් විද්‍යාලය මිශ්‍ර සහාය දීමේ ඉසව්වේ ජයග්‍රහණය වාර්තා කළේ. කැපී පෙනෙන ධාවනයක් අය කිසිදු අවස්ථාවක් ලබා දුන්නේ නැහැ වල්ලේ රත්නායක ක්‍රීඩිකාවට පෙරමුණට පැමිණීමට. මෙන්න තරග නිමි කාලය මිනිත්තු 2යි තප්පර 19.63යි. තරගයේ විශේෂ අවස්ථා. මෙන්න ආරම්භයේ පළමු යෂ්ටි හුමාරුව. මේ මාස්ටර්විදී ලයිසියම් විද්‍යාලයේ පෙරමුණට පැමිණියා. ඉන්පසු වුන් ලබා ගන්නා හොඳ ඉදිරියක් විශේෂයෙන්ම මේ
මේ ධාවනය කර ක්‍රීඩිකාව හොඳ ඉදිරියක් ලබා දෙනවා සිය කණ්ඩායමට. මෙන්න මීළඟ යෂ්ටි හුමාරුව. මේ ඊටම තීරණාත්මක වටයක්. ආරම්භයේදී හොඳ පරතරයක් නිර්මාණය කරා ලයිසෙම් විද්‍යාලයේ ක්‍රීඩිකාව. නමුත් වල්ලේ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාව සිය කණ්ඩායම පෙරමුණට ගෙන ආවා. මෙන්න අවසන් වටය. ඊටම ඥානාන්විත ධාවනයක්. ඇය වරක් පෙන්වු කරන්නේ ක්‍රීඩාවට තමන් පසුබසින බව. නමුත් අවසානයේ සම්පූර්ණ ජවය යොදමින් ඇය හොඳ පරතරයක් සමග හොඳ සැමරුමක් සමගින් අවසන් කළා. මීටර් 400 තරගයකදී වලල ක්‍රීඩිකාවට ඒ වගේ අභියෝගයක් කරන්න පුළුවන් ක්‍රීඩිකාවක් ඕනෑම පාසලක ඉන්නවා කියලා කියන්නේ ඇයට එය විශාල දිරියක්. ඔබ දුටුවාද අවසානයේ සැමරුම. මෙන්න කාලය මිනිත්තු 2යි තත්පර 19.6.3යි. යනු අතිශය උණුසුම් තරග 3ක අවසානය. දැන් ඉතින් ධාවන පතය උණුසුම් වෙන්න පටන් අරගෙන තියෙන්නේ. අපටත් ඉතාම අපහසුයි විස්තර විචාරක කුටිය මත එක ඉරියව්වක වාඩි වෙලා ඉන්න. දැන් තරග ඉතාම උණුසුම්. ක්‍රීඩිකාවන් සහ ක්‍රීඩකයන් දෙපළම ඉතාම වේගවත් උණුසුම් තරග අපට දකින්නට සලස්වා තිබෙනවා. එය ඔබටත් දැනෙනවා ඇති. ඔබේ නිවසේ ආලින්දේ රැඳීමේ තරග සජීව ලෙසින් නරඹද්දී ThePapare ඔස්සේ ඔබට මේ තරගාවලියේ තෙවන දිනේ සජීව නැරඹීමේ හැකියාව තිබෙනවා. ඩයලොග් නාලිකා අංක 1, 2, 6 ඔස්සේ සහ ඩයලොග් ViU ඔස්සේ නැරඹීමේ හැකියාව තිබෙනවා. ඔබ ගෙදර නොවේ නම් සිටින ඔබේ ජංගම දුරකථනයේ. ඒ අතර වාරේ ඔබට Papare Facebook සහ YouTube ඔස්සේද මේ තරගයේ නැරඹීමේ හැකියාව තිබෙනවා. ඉතින් ධාවන පතේ උණුසුම් වූාට පසු කෙටි විවේකයක් ගන්නා හැඩයි අපිත් සූදානම් ප්‍රධාන පාලක මැදිරියට යොමු වීමට නැවත තරග ආරම්භ වූ සැනින් ඔබ හා සම්බන්ධ වීම බලාපොරොත්තු වෙනවා. Ritzbury within. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. චංකි ඇඳෙන් මං ඇහැරෙන්නේ. චංකි වන්ඩියක මම යන්නේ. චංකි ලිඳෙන් ඇදගෙන නාලා. චංකි ක්ලබ් එකේ වැඩ දාලා. චංකි නංගි මගේ ආදරේ. චංකි කියන්නේ මටද ඔයා? චංකි ෂර්ට් එකක් කනවා මෙයා. මේ චංකි පාට් මොකටද අයියෝ? චංකි චොක්ස් දෙයි දෙන දෙයි. So hunky so
crunchy. Get chalks, chunky chalks. Love chunky, live chunky. Chunky chalks. St. Peters are the champions. Congratulations. And Eastleigh College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby. පිළිවෙලින් ඇතොද මන්තිරයේ සිට මන්තිර අංක 1 භාවිතා නොවේ දෙවන මන්තිරව අංක 335 තොලංගමුව ඩඩ්ලි සේනානායක මධ්‍ය මහා විද්‍යාලය මන්තිර අංක 3 139 කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය මන්තිර අංක 4 අංක 278 වලල ඒ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය මන්තිර අංක 5 අංක 236 තිබිරිගස් කඩුව මාරස්තලා විද්‍යාලය මන්තිර අංක 6 247 මේගමුව මාරස්තලා විද්‍යාලය මන්තිර අංක 7 අංක 310 වෙනපුව ශාන්ත ජෝසෆාස් විද්‍යාලය මන්තිර අංක 8 අංක 340 කළුතර සිරිකුරුස විද්‍යාලය මන්තිර අංක 9 තරග නවදී තරග ආරම්භ කිරීමට මාර කලාපයේ සුදානන්ද සුදානම් කලපංක 2 සුදානම් සුති වයස අවුරුදු 18න් 15 මිශ්‍ර කෙටිදුර සහදීමේ සව සඳහා මෙන්න ක්‍රීඩකයන් සූදානම් ලක්ෂිසි ආයිබුවන් ආයිබුවන් ශනුක ඉතින් තාමත්ම උද්වේගකර අවසන් මහා තරඟ කිහිපයක්ම අපි දුටුවා මීට සුළු මොහොතකට පෙර. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අද දිනේ පුරාට මේ වගේම උද්වේගකර අවසන් මහා තරඟ රාශියක් අපිට දැකවලා ගන්න හැකියාව ලැබෙයි කියලා. ඉතින් වගේ මතක් කරන්න ඕනේ මේ හැම දෙයකින්ම අනතුරුව මේ ශ්‍රී ලංකාවේ අනාගතය අපි තරඟවත්න දුටුවෙන් පස්සේ දැන් ශ්‍රී ලංකාවේ වර්තමාන ජාතික කණ්ඩායම තරඟවත්න අපිට දැක බලා ගන්න හැකියාව තියෙනවා. බොහෝ දුරට හවස 3:00 වගේ වෙලාවෙත් තමයි පැවැත්වෙන්න නියමිතව තිබෙන්නේ. මේ ඉසව්ව ශ්‍රී ලංකාව, මාලදිවයින, ඉන්දියාව සහ පිලිපීනය කියන කණ්ඩායම් හතර සහභාගී වෙන තරගයක් පැවැත්වෙනවා මීටර් 404. ඉතින් එයත් අනිවාර්යයෙන්ම තාම තරංකාරී ඉසව්වක් වේවි. ආරාධනා කරනවා දිගින් දිගටම රැඳී සිටින කියලා ThePapare සමගින්ම. ඒ අතර මෙන්න ක්‍රීඩකයන් සූදානම් තවත් උණුසුම් අවසන් තරගය සඳහා කෙටිදුර මිශ්‍ර සහදීමේ සව්වයි මේ පැවැත්වෙන්නේ වයස අවුරුදු 18න් 15 බාලක ආරම්භ සංඥාව ලබා දීම සමග මෙන්න ඉදිරියට ඇදෙනවා අපිට මැද මන්තිර වලින් පේනවා මාර්ෂලා විද්‍යාලයන් දෙකක්. ඒ අතරම ජෝසෆ්ස් විද්‍යාලය පිටත මන්තිරුවෙන් ඉදිරියට එනවා. පළමු මීටර් 100 අවසන් මෙන්න දෙවන මීටර් 100 කවුද බලමු ඉදිරියට මෙන්නේ. පුරුදු ලෙස ජෝසෆ්ස් විද්‍යාලය ඉදිරියට සාන්ද බෙනික් විද්‍යාලය දෙවන ස්ථානයේ මාර්ෂලා විද්‍යාලයන් දෙක ඉන් පසුව තන කලින් ඉසව්විදි වගේම අවුරුදු 16න් 15 ඉසව්විදි වගේම ශනුක මේ පාසල් හතර තමයි දැනට තරගය තිබෙන්නේ මෙම අවසන් මහා තරගයේදීත්. ඉතින් ඊළඟ යෂ්ටි හෝමාරුව දැන් තෙවනි දාවකයා තමයි මේ ධාවනයේ යෙදෙන්නේ මෙම් පාසල් වලට. ඉතින් සාන්ත ජෝසෆ්ස් විද්‍යාලය නැවත වරක් පළමු ස්ථානයේ දැන් රැඳී සිටිනවා. මුස්සාන්ත බෙන්ඩෙක් විද්‍යාලය ඉතාමත්ම හොඳ තරගයක් ලබා දෙනවා මේ අවස්ථාවේදී. උන්ට ඉතින් අපි පහුගිය තරගයේදී දුටුවා අවසාන මොහොත වෙන තෙක්ම අපිට කියන්නට බෑ කවුරුන් ජයග්‍රහණය කළාද කියලා. මොකද එතරම්ම තරංකාරී මේ අවසන් මහා තරඟ. මේ වෙනට නම් සාන්ත බෙන්ඩෙක් විද්‍යාලය උත්සාහ දරනවා අතුලත මන්තිරුවක් තුනින් ඉදිරියට පැමිණීමට. ඒ අතරම මාර්ෂලා විද්‍යාලය ඉතාමත්ම හොඳින් දෙවන මන්තිරුව භාවිත කරමින් සාන්ත බෙන්ඩෙක් විද්‍යාලය පරදවමින් ඉදිරියට යන උත්සාහ දරනවා. ජෝසෆ්ස් විද්‍යාලය තාමත් ඉදිරියේ මෙන්න ඊළඟ යෂ්ටි හුමාරුව ජෝසෆ්ස් විද්‍යාලය සහ මේගමුව මාර්ෂලා විද්‍යාලය අතර කලින් අවසන් මහා තරගයේදී වගේම අපි බලමු මෙවරත් එම පාසල් දෙක අතරම තරගය තිබෙන්නේ නැත්නම් සාන්ත බෙන්ඩෙක් විද්‍යාලයට හැකියාවක් ලැබෙද යම්කිසි වෙනසක් සිදු කරන්න මෙම අවසන් මහා තරගයේ මේ වන්ට ප්‍රථම ස්ථානය මීගමුව මාර්ෂලා විද්‍යාලය, දෙවනි ස්ථානයේ සාන්ත බෙන්ඩෙක් විද්‍යාලය, තුන්වෙනි ස්ථානයේ සාන්ත ජෝසෆ්ස් විද්‍යාලය. හැබැයි තුන්වෙනි ස්ථානයේ සහ දෙවනි ස්ථානයේ අතර ඉතාමත්ම පොඩි පරතරයක් තිබෙන. අගම හතරවෙනි ස්ථානයේ සිටින කණ්ඩායමත් ඉතාමත්ම හොඳ අභියෝගයක් ලබා දෙනවා මෙම සියලුම කණ්ඩායම් වලට. ඉතින් මේ එක පොකුරක් තමයි දෙන්නේ යශනුක කණ්ඩායම් හතරක් තමයි තරඟ වදින්නේ මේ පළමු ස්ථානයට. ඉතින් අවසාන මීටර් කිහිපයට යද්දී සාන්ත ජෝසෆ්ස් විද්‍යාලය උත්සාහ කරනවා පළමු ස්ථානය ලබා ගන්න මීගමුව මාර්ෂලා විද්‍යාලයෙන්. ඔවුන්ට හැකියාවක් ලැබෙයිද මෙම ප්‍රථම ස්ථානය උදුරා ගන්න? ඔවුන්ට හැකියාව ලැබෙන යනුව කලින් සිදු අවසන් මහා තරගයේ සිදු දේ
හාත්පසින්ම අනිත් පැත්ත ශනුක සිදුවන්නේ සාන්ත ජෝසප් වාස් විද්‍යාලයේ සමත් වෙනවා අවසන් මීටර් කීපෙදී මීගමුව මාරිස්සලා විද්‍යාලය පරාජයට පත් කරන්න. පෙර තරගයේ වාඩුව පියව ගන්නවා වාර්තා වුණු කාලය මිනිත්තු 58.7ක්. ඉතාමත් හොඳ ධාවනයක්. ඒ ක්‍රීඩකින් 4 දෙනාගෙන්ම දෙවන ස්ථානය මීගමුව මාරිස්සලා විද්‍යාලය, තුන්වන ස්ථානය සාන්ත බෙන්ඩික් විද්‍යාලය. මෙබ දකින්නේ පුනරූපණයේ ආරම්භයේ සිටම ඉතාමත් හොඳ තරගයක් පැවැත්වුණා. මැද මන්තිරවල වාසිය භාවිතා කරමින් තිමිරගස්කටුව මාරිස්සලා විද්‍යාලය කෙස්මින් එමෙන් පසුපසට ඇදවටුණා. නමුත් ජෝසප් වාස් විද්‍යාලය කිසි ලෙසකත් තරගය අතහැරියේ නැහැ. දිගින් දිගටම යම් කිසි අතපසුවීමක් සිදු වුණා සාන්ත බෙන්ඩික් විද්‍යාලයට යෂ්ටි හුමාරුවේදී. මෙව දකින්නේ දෙවන අදියර මාරිස්සලා විද්‍යාලය ඉදිරියට පැමිණේ මෙන්න මෙතනදී. මේ වුණට මාරිස්සලා විද්‍යාලය ඉදිරියෙන් මේ අවසන් මීටර කිහිපය අවසන් මීටර 20 25 හොඳ සැමරුමක් සමගින් තමයි තරගය අවසන් කරන්නේ ජෝසප් වාස් විද්‍යාලයේ ක්‍රීඩකයා. දැන් ශනුක සාන්ත ජෝසප් වාස් විද්‍යාලයේ අවසන් දායකයා ඊටාම හොඳ තීක්ෂණ බුද්ධියකින් යුතුව තමයි තරගය වැදුනේ අවස්ථාවේදී ඔහු හරි ආකාරව මං හිතන්නේ හිතාගත්ත මොන අවස්ථාවෙද්ද ඔහු ඒ වෙලාවේදී ඔහුගේ වේගය වැඩි කරන්න ඕනි කියලා. ඉතින් මං හිතන්නේ හරියටම ඔහුගේ වෙලාව හරි ගියා ඒ අවස්ථාවේදී. ඉතින් යනු අවසන් මීටර් කීපෙදී අපි කලින් කිව්වා වගේ සාන්ත ජෝසප් වාස් විද්‍යාලයෙන් මාරිස්සලා විද්‍යාලය උදුරාගත් ජයග්‍රහණය මෙවර ඔවුන්ට හැකියාව ලැබුණා මාරිස්සලා විද්‍යාලයෙන් ලබා ගන්න. ඉතින් මීළඟ අවසන් තරගය අවුරුදු 20න් පහළ අවසන් මහා තරගය පැවැත්වෙන්නේ. ඉතින් මීගමුව ආවේ මරියා කන්‍යාරාමය, නාවල ජනාධිපති බාලිකා විද්‍යාලය, පණිපිටිය ධර්මපාල විද්‍යාලය, කොළඹ ඒට්වේ ජාතන්ත්‍ර පාසල, වත්තල ලයිසිම් ජාතන්ත්‍ර පාසල, වලල ඒ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය, කොළඹ විසාක විද්‍යාලය සහ ගම්පහ සිරිකෝස විද්‍යාලය. ක්‍රීඩිකාවන් සූදානම්. මෙන්න හොඳ නම් කිහිපයක්ම තිබෙනවා. ගේට්වේ විද්‍යාලය, ලයිසම් විද්‍යාලය, වලල ඒ රත්නායක විද්‍යාලය, අපතුට විශාක විද්‍යාලයනුත් ඉතාමත් හොඳ දස්කම් මේ දින 2-3 පුරාවටම. අපි බලමු මේ තරගය කෙසේ නිමා වේවිද කියලා. ධර්මපාල විද්‍යාලයත් අපි දුටුවා සෑම අවසන් තරගයකට පාහේ වුණ සුසුකම් ලබා ගන්නවා. මේ අවසාන තරග කිහිපෙදීම ශනුක යම්කිසි රටාවක් අපිට පේන්න තියෙනවා. මීගමුව මාරිස්සලා විද්‍යාලය, සාන්ත ජෝසප් වාස් විද්‍යාලය, සාන්ත බෙන්ඩික් විද්‍යාලය, තිමිරගස්කටුව මාරිස්සලා විද්‍යාලය වගේ අපි අතොත් බාලිකා තරග ඉසවලින් වල්ලේ රත්නායක විද්‍යාලය සහ වත්තල ලයිසියම් ජාතන්ත්‍ර පාසල අතර තමයි තරගකාරීත්වය ගොඩක්ම තිබෙන්නේ. දවල්පතේ ආරම්භ කිරීමට සූදානම් ඉසවංක 317 වයස අවුරුදු 20න් පහළ බාලිකා මිශ්‍ර සහය අවසන් තරගය. 20න් පහළ බාලිකා මිශ්‍ර සහය අවසන් තරගයේ මන්තිරු අංක පිළිවෙල දෙවන මන්තිරුවේ සිට මන්තිරු අංක 2 තරගාංක 228 මීගමුව ආවේ මරියා කන්‍යාරාමය. මන්තිරු අංක 3 තරගාංක 196 නවල ජනාධිපති බාලිකා විද්‍යාලය. මන්තිරු අංක 4 තරගාංක 143 පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය. මන්තිරු අංක 5 තරගාංක 177 කොළඹ ගේට්වේ විද්‍යාලය. මන්තිරු අංක 6 තරගාංක 207 වතල ලයිසිම් ජාත්‍යන්තර පාසල. මන්තිරු අංක 7 තරගාංක 242 වලලේ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය. මන්තිරු අංක 8 තරගාංක 182 කොළඹ විශාඛා විද්‍යාලය. මන්තිරු අංක 9 තරගාංක 309 ගම්පහ සිරිකුරුස විද්‍යාලය. ප්‍රථම හුමාරු කලාපයේ සූදානම්, දෙවන හුමාරු කලාපයේ සූදානම්. ක්‍රීඩිකාවන් සූදානම්. ආරම්භක සංඥාව ලැබෙන තෙක් රැඳී සිටින්නේ සිළු දෙනා බලාගෙන සිටින තරගය. වයස අවුරුදු 20න් පහළ බාලිකා මිශ්‍ර කෙටිදුර සහයදීමේ ඉසව්ව. ගේට්වේ විද්‍යාලය, ලයිසම් විද්‍යාලය, වලල ඒ රත්නායක විද්‍යාලය මැද මන්තිරු වලින් අපි බලමු. යනුව අසාර්ථක ආරම්භයක් ඒ අවස්ථාවේදී බලමු කණ්ඩායමකින් සිදු දෝෂයක්ද නැත්නම්
වෙනත් සිදුවත් පසුවීමක්ද කියලා මේ අවසන් තරගේ යම් කිසි දෝෂයක් කාඩ් පතක් අපිට පේනවා. කාඩ් පතක් එළියට අවිලා තියෙනවා. කාඩ් පතක් ශනුගේ කියන්නේ ගැටලුවක් නැහැ. තරඟ වදින්න පුළුවන් රතු කාඩ් පතක් නෙමෙයි. මම හිතන්නේ සමබර වීමේ ගැටලුවක් වෙන්න ඕනේ. බලමු. ඔව්. තම සීමා අයිර මත සමබර වීමේ ගැටලුවක් තමයි විශාක විද්‍යාලයේ ක්‍රීඩිකාවට තමයි ඒ අවස්ථාවේදී අවවාදයක් හිමිවන්නේ. මෙවර කිසිදු ප්‍රශ්නයක් නැහැ. අවසන් තරගය ආරම්භ වෙනවා. අවුරුදු 20න් 15 බාලිකා මිශ්‍ර කෙටිදුර අවසන් මහා තරගය. ඉතින් නැවත වරක් අපිට පෙනී යනවා ගේට්වේ ජාත්‍යන්තර පාසල, ලයිසියම් ජාත්‍යන්තර පාසල ඉදිරියෙන්ම සිටිනවා. පළමු යශ්‍රී හුමාරු සිදුවන විට අතරම ධර්මපාල විද්‍යාලය ඇය තමයි තුන්වෙනි ස්ථානයේ සිටින්නේ. නමුත් ගේට්වේ විද්‍යාලය ඉතාමත් වේගෙන් මෙන්න දෙවන යශ්‍රී හුමාරු කරා එන ආකාරය වල්රත්නායක විද්‍යාලයේ පසුපසින් දින්නේ සවමත්. නමුත් තවමත් තරඟය අඩක්වත් තිබෙන්නේ නැහැ. ගේට්වේ සහ ලයිසියම් ඉදිරියෙන් මෙතනින් අන්තරුව තමයි ශනුක වල්ලේරත්නායක විද්‍යාලය ගොඩක් මේ තරඟ සවුවලදී තරඟයට අවතීර්ණ වෙන්නේ. මීටර් 300 සහ මීටර් 400 දාවකීන්ගෙන්. ඉතින් බලමු තවදුරටත් තරඟයේ තිබෙන්නේ ජාත්‍යන්තර පාසල් දෙක අතර ගේට්වේ සහ ලයිසියම් අතර. ඉතින් ධර්මපාල විද්‍යාලය සහ වල්ලේරත්නායක විද්‍යාලය තමයි 3 වෙනි ස්ථානයේ සහ 4 වෙනි ස්ථානයේ සිටින්නේ පිළිවෙලින් මේ වන විට. මෙන්න ලයිසියම් විද්‍යාලය ඇතුළත මන්තිරුවා භාවිත කරමින් ඉදිරියට පැමිණීමට උත්සාහ දරනවා. ඊටමත් හොඳ ධාවනයක් ඇයගෙන් අවසන් මීටර 100 එම වටේ කරට කර තරගයක් ගේට්වේ විද්‍යාලයේ ක්‍රීඩිකාව සහ ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාව අතර. බලමු කවුරුන් කෙසේ මුලින්ම ලබා දෙවිද කියලා යශ්‍රිය. ඒ අතරම පණිපිටිය ධර්මපාල විද්‍යාලයේ ක්‍රීඩිකාව මෙන්න ඉදිරියට යනවා. අවසන් මීටර 400 අවසන් වටය තීරණාත්මක අවසන් වටයයි මේ. යන අන්දමට ශනුක පළමු ස්ථාන දෙකේ වෙනසක් මේ තරඟ වටේදී සිදුවේ. මොකද බාලිකා අවසන් මහා තරඟ කිහිපෙම අවසන් වලට පැවති ලයිසියම් විද්‍යාලය සහ වල්ලේරත්නායක විද්‍යාලය තමයි පළමු ස්ථානයේ සහ දෙවෙනි ස්ථානයේ දිනාගත්තේ. නමුත් මෙවර වල්ලේරත්නායක විද්‍යාලයට හැකියාවක් නැති බව තමයි පෙනී යන්නේ පළමු ස්ථාන තුන ලබා ගන්න. ඉතින් තවදුරටත් ගේට්වේ සහ ලයිසියම් අතර තමයි දෝලනය වෙන්නේ මේ පළමු ස්ථානයේ සඳහා තරඟය. පණිපිටිය විද්‍යාලය තනේ ධර්මපාල විද්‍යාලය ඉතාමත්ම හොඳින් තරඟයට අවතීර්ණ වුණා. නමුත් අවසන් යශ්‍රී හුමාරුවෙන් අනතුරුව ඔවුන්ට හැකියාවක් ලැබුණේ නැහැ පළමු ස්ථාන දෙක අතර රැඳී සිටින්න. ඔව් මේ වෙනකොට ලයිසියම් විද්‍යාලය ඉදිරියම සිටින අවසන් මීටර 100ට ක්‍රීඩිකාවන් ඇතුළු වෙද්දී ලයිසියම් විද්‍යාලය ඉදිරියෙන් ගේට්වේ විද්‍යාලය දෙවන ස්ථානයේ, පණිපිටිය ධර්මපාල විද්‍යාලය තුන්වෙනි ස්ථානයේ. මෙන්න ඉතාමත්ම හොඳ පරතරයක් තබා ගනිමින් ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාව අවසන් මීටර කිහිපයට ළඟා වන ආකාරය හොඳ තරගයක් දෙබිනේ යනුව එම තරගයේ ජයග්‍රහණ හිමි වෙනවා ලයිසියම් විද්‍යාලයට. දෙවන ස්ථානය ගේට්වේ විද්‍යාලයට. තුන්වෙනි ස්ථානය සඳහා පැමිණි ක්‍රීඩිකාවට යම් ආබාධයක් ඇති වුණාද. නමුත් අවසන් කළා. පණිපිටිය ධර්මපාල විද්‍යාලය තුන්වෙනි ස්ථානයෙන් තරගය නිමා කරනවා. අවත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල ජයග්‍රහණය කරනවා. අවුරුදු 20න් 15 බාලිකා මිශ්‍ර කෙටිදුර සහදීමේ තරගයේ මිනිත්තු 2යි තප්පර 14.66ක් තමයි ඔවුන්ගේ දක්ෂතාවය මේ අවසන් තරගයේ. අපි තරගයට පෙර කතා කළා මැද මන්තිරු වාසී තමත් මොඳින් උපයෝගී කරගත්තා 1 2 3 ස්ථාන දිනාගත් පාසල්. මම දකින්නේ ආරම්භයේ සිටම ගේට්වේ විද්‍යාලය ඉදිරියෙන් සිටියා. නමුත් අවසන් යශ්‍රී හුමාරුන් පසු ලයිසියම් විද්‍යාලය ඉදිරියට පැමිණීම අපි මැනවින් දුටුව හොඳ තරගයක්. මම දකින්නේ ලයිසියම් විද්‍යාලය අවසන් යශ්‍රී හුමාරුන් පසු ඒ ලබාගත් පෙරමුණ කෙමෙන් වැඩි දිනු කරගත්තා. හොඳ ධාවනයක යෙදුණා. යකුස ක්‍රීඩිකාවක් ඇය. වගේම කණ්ඩායම අතර තිබුණු පරතරයෂණක තමයි ලොකු පරතරයක්. විශේෂයෙන්ම ලයිසියම් ජාත්‍යන්තර පාසල සහ ගේට්වේ ජාත්‍යන්තර පාසල මුලින්ම එවැනි පරතරයක් දිගටම රඳා පවත්වා ගන්න සමත් වුණා. ඉතින් යනුව ඉතාමත්ම ලේසි ජයග්‍රහණයක් කියලා අපිට කියන්න පුළුවන් එම අවසන් තරගයේදී ලයිසියම් ජාත්‍යන්තර පාසලට. ඉතින් යනුව මීළඟට අවුරුදු 20න් 15 බාලක කෙටිදුර මිශ්‍ර අවසන් මහා තරගය තමයි පැවැත්වෙන්නේ. ඉතින් කොළඹ ආනන්ද විද්‍යාලය, මොටු සාන්ත සෙබස්ටියන් විද්‍යාලය, මහනුවර ත්‍රිත්ව විද්‍යාලය, වෙන්නපුව සාන්ත ජෝසප් පාස් විද්‍යාලය, සාන්ත බෙනිඩික්ට් විද්‍යාලය, මාතර රාහුල විද්‍යාලය, මීගම මාරිස්සලා විද්‍යාලය සහ කොළඹ සාන්ත පීතර විද්‍යාලය.
තිගා නාතරක් ශනුක සංජෝසෆාස් විද්‍යාලය සාන්ද බෙන්නික් විද්‍යාලය සහ මාරිස්සලා විද්‍යාලය කණ්ඩායම් තුනම තරඟ වදිනවා මෙම අවසන් තරඟයේදීත්. ඉතින් මාරිස්සලා මීගමුව තරඟවටයක් ජයග්‍රහණය කරා. සංජෝසෆාස් විද්‍යාලය එක තරඟවටයක් ජයග්‍රහණය කරා. අපි බලමු ඒ පාසල් දෙකෙන්ම තරඟ ජයග්‍රහණයක් අපි දකීද නැත්නම් වෙනත් පාසලක් ජයග්‍රහණය කරයි. ඉතින් වෙනත් අයෙක් මෙවර ජයග්‍රහණය කරාවිද අපි බලමු. තමත් හොඳ තරඟයක්. හොඳ කණ්ඩායම් රැසක් සිටිනවා. සූදානමින් සිටින්නේ තරඟය ආරම්භ වනතුරු ක්‍රීඩකයන් තවමත් තමන්ගේ සීමා තරඟ සීමා මා කරගන්න ආකාරය ලකුණු කරගන්න ආකාරය පෙනෙන්න තිබෙනවා අපිට. වෙන්නපුව සාන්ත ජෝසෆ් විද්‍යාලය, මාරිස්ටලා විද්‍යාලය, සාන්ත බෙනඩික් විද්‍යාලය, අපි ලක්ෂ්‍ය දුටුවා ත්‍රිත්ව විද්‍යාලය සහ රාවල විද්‍යාලය උනුත් ඉතාමත් හොඳ දස්කම්. බලමු. මුල් වටවල හොඳ දස්කම් සමගින් තමයි මේ කණ්ඩායම් සියල්ලම පැමිණෙන්නේ. සාන්ත පීතර විද්‍යාලයත් සිටිනවා. මොරටුව සං සෙබස්ටියන් විද්‍යාලය, ආනන්ද විද්‍යාලය. අවසාන මහාතරගයට පැමිණීමට හොඳම කාලයන් වාර්තා කරගෙන තිබෙන්නේ සාන්ත ජෝසෆ් විද්‍යාලය සහ සාන්ත බෙන්ඩික් විද්‍යාලය ශනුක. ඉතින් ත්‍රිත්ව විද්‍යාලය සහ මාතර රාහුල විද්‍යාලයත් තරම් පසුපසින් නෙමෙයි සිටින්නේ. ඉතින් තාම හොඳ තරගයක් ඔබ කලින් කිව්වා වගේ අපිට දැකබලා ගන්න හැකියාව ලැබෙයි. මෙම අවුරුදු 20න් 15 කෙළදුර මිශ්‍ර සහයදීමේ අවසන් තරගයේ. ඉතින් බලමු මතනේ මෙතෙක් පැවති අවසන් තරග පහටම වඩා බොහෝ දුරට උද්වේගකර තරගයක් අපිට මේකෙන් දැකබලා ගන්න හැකියාව ලැබෙයි. වයස අවුරුදු 20න් 15. ඒ කියන්නේ ඉක්මනින්ම අනාගතේ බාර ගන්න ඉන්න ක්‍රීඩිකාවන් ජාතික තලයේ දොරවල් විවෘත වන තුරු බලා සිටින ක්‍රීඩිකාවන්. ඉතින් මාර්යම හොඳ තරගයක් උද්වේග කර උණුසුම් තරගයක් දැක බලා ගැනීමේ හැකියාව අප සැමටම උදා වුණා. ක්‍රීඩකයන් සූදානම්. දැන් ආරම්භ කිරීමට සූදානම්. වයස 25 බාලක මෙඩ්ලි සහයදීම අවසන් ධාවන තරගය. මෙම තරග සව්වේ මාන්තිරාංක පිළිවෙලින් ඇතත මාන්තිරයේ සිට මාන්තිරාංක 1 භාවිතාන වී දෙවන මාන්තිරව අංක 391 කොළඹ ආනන්ද විද්‍යාලය. මාන්තිරාංක 3 අංක 174 මොරටුව ශාන්ත සෙබස්තියන් විද්‍යාලය. මාන්තිරාංක 4 අංක 284 මහනුවර ත්‍රිත්ව විද්‍යාලය. මාන්තිරාංක 5 අංක 311 වෙනපුව ශාන්ත ජෝසෆාස් විද්‍යාලය. මාන්තිරාංක 6 අංක 140 කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය. මාන්තිරාංක 7 අංක 305 මාතර රාහුල විද්‍යාලය. මාන්තිරාංක 8 අංක 248 මේගමුව මාරිස්සලා විද්‍යාලය. තරගාරම්භ කිරීම සඳහා ලක්ෂසි අප දකින්නේ නැහැ
සාන්ත ජෝසප් වාස් විද්‍යාලය වගේම සාන්ත පීතර විද්‍යාලයත් අප දකින්නේ නැහැ. යම්කිසි සමහර විට වුණ ආබාධයකට ලක් වුණාද? කෙසේ නමුත් අනිකුත් ක්‍රීඩකයන් සූදානම්. තරඟ අවලංගු වීමකට ලක් වුණාද? ඉතින් අපිට ලැබී තිබෙන තරඟ ආරම්භ කරන්නන්ගේ ලයිස්තුවේ සාන්ත බීදර විද්‍යාලය සහ සාන්ත ජෝසප් වාස් විද්‍යාලය දෙකම සිටිනවා. නමුත් තරඟ ආරම්භ කරන ස්ථානයේ කණ්ඩායම් දෙක නැහැ. ඉතින් ඒ කියන්නේ කණ්ඩායම් 6ක අවසන් තරඟයක් තමයි අපිට දැක බලා ගන්න හැකියාව ලැබෙන්නේ. මේ අවුරුදු 20න් 15 කෙටිදුර මිශ්‍ර අවසන් මහා තරඟයේ ක්‍රීඩකයින් සූදානම්. මන්තිරු අංක 8 මාර්ස්ලා විද්‍යාලය, මන්තිරු අංක 6 සාන්ත බෙන්ඩික් විද්‍යාලය. අය බලමු. මෙන්න ආරම්භක සංඥා සමගින් අතුලත මන්තිරුවර ඉතාමත් හොඳ වේගයක්. මාර්ස්ලා විද්‍යාලයේ ක්‍රීඩකයා තම සුපුරුදු රිද්මයට පැමිණ තිබෙන ආකාරය පෙන්වන්න තිබෙනවා. මෙන්න පළමු යෂ්ටි හුමාරුව සාර්ථකයි. මාර්ස්ලා විද්‍යාලය, සාන්ත බෙන්ඩික් විද්‍යාලය, ත්‍රිත්ව විද්‍යාලය, ඒ වගේම ආනන්ද විද්‍යාලය තමත් හොඳ ධාවනයක් මෙන්න දෙවන කොටසට එද්දී සාන්ත බෙන්ඩික් විද්‍යාලය සහ ත්‍රිත්ව විද්‍යාලය ඉදිරියම සිටිනවා. ඒ අතරම මාර්ස්ලා විද්‍යාලයේ ක්‍රීඩකයා සෑහෙන වේගයකින් තමන්ගේ මීටර 200 ධාවන වෙන ආකාරය පෙන්වන්න තියෙන්නේ. ඒ වගේම රාහුල විද්‍යාලයත් උතරම සිටිනවා. යෂ්ටි හුමාරුවේදී නැවතත් අතපසුවක් සිදු වුණා. ඒ අවසරයෙන් දිගටම සාන්ත බෙන්ඩික් විද්‍යාලය සහ ත්‍රිත්ව විද්‍යාලය ඉදිරියේ මාත රාහුල විද්‍යාලයේ ක්‍රීඩකයා අපි දුටුවා ඔහුගේ දස්කම් මේ දින දෙක පුරාවට මෙන්න තමන්ගේ දස්කම් මැනවින් පෙන්වමින් ඉදිරියට යන ආකාරය. සාන්ත බෙන්ඩික්ට මාත රාහුල මහනුවර ත්‍රිත්ව එම කණ්ඩායම් තුන තමයි ප්‍රථම ස්ථාන තුනේ රැඳී සිටින්නේ. නමුත් අභියෝගයක් එල්ල වෙනවා. මේගම මාර්ස්ලා විද්‍යාලයට යනුව කණ්ඩායම් 4ක කාලට කාල තරගයක් අපිට දැක බලා ගන්න තිබෙනවා. අශෝක මේ අවස්ථාව වන විට සාන්ත බෙන්ඩික් විද්‍යාලය තමයි පෙරමුණේ සිටින්නේ. අවසන් යෂ්ටි හෝමාරුව කණ්ඩායම් 4ම ඉතාමත් ආසන්න වශයෙන් තමයි සිදු කරන්නේ. ආනන්ද විද්‍යාලය අමතක කරන්න බෑ. අගම සාන්ත සෙබස්ටියන් විද්‍යාලය තරම්ම පසුවසින් නෙමෙයි සිටින්නේ. ශනුක ඉතින් කණ්ඩායම් 6ම එතරම් ලොකු දුරකින් නෙමෙයි සිටින්නේ. ඉතින් සාන්ත බෙන්ඩික් විද්‍යාලයේ අවසන් ධාවකයා ඔහු යම් තාක් දුරක පරතරයක් නිර්මාණය කොටගෙන තිබෙනවා. දෙවනි ස්ථානයේ සිටින කණ්ඩායමත් සමගින් සාන්ත බෙන්ඩික් විද්‍යාලයට හැකියාව ලැබෙයිද ප්‍රථම ස්ථානය ලබා ගන්න මෙම අවසන් මහා තරඟයේ. බලමු මාර්ස්ලා විද්‍යාලයේ ක්‍රීඩකයා ඉතාමත් වේගයෙන් පසුපස හඹා යනවා. සාන්ත බෙන්ඩික් විද්‍යාලය මේ වෙනින් නම් ඉතාමත් හොඳ පරතරයක්. නමුත් මෙන්න නැම්මේ වාසිය සමගින් මාර්ස්ලා විද්‍යාලයේ ක්‍රීඩකයා ඉදිරියට යන ආකාරය පෙනෙන්න තිබෙනවා. අවසන් මීටර් 100 ඉතාමත් ළඟ තරගයක් බලමු. මාර්ස්ලා විද්‍යාලයේ ක්‍රීඩකයා ඇතුළත මන්තිරු භාවිතා කරමින් ඉදිරියට යන උත්සාහයක් දරනවා. නමුත් වෙලාව මදි වේවිද? තවත් මීටර කිහිපයයි තිබෙන්නේ. අය බලමු අවසන් මොහොතේදී සාන්ත බෙන්ඩික් විද්‍යාලය ඉතාමත් හොඳින් තරගයේ නිම කරමින් තරගයේ ජයග්‍රහණය කරන ලබන වයස අවුරුදු 20න් 15 කෙටි දුර මිශ්‍ර සහයදීමේ ඉසව්ව දෙවන ස්ථානය මාර්ස්ලා විද්‍යාලය. දෙවන ස්ථානය මහනුවර ත්‍රිත්ව විද්‍යාලය ලබා ගත්තා. ඉතින් මත රාහුල විද්‍යාලය සහ ත්‍රිත්ව විද්‍යාලය අතර ඉතාම හොඳ කාලටක සටනක් තිබුණා. තුන්වෙනි ස්ථානයේ ශානුක කොහොම හරි මහනුවර ත්‍රිත්ව විද්‍යාලය තමයි සමත් වුණේ දෙවන ස්ථානය දිනා ගන්න අවුරුදු 20න් 15 කෙටි දුර මිශ්‍ර අවසන් මහා තරඟයේ තාමත්ම හොඳ ධාවනයක් අවදානේ සියලුම කණ්ඩායම් වලින් මේ අවසන් මහා තරඟයට සහභාගී වුණු. උණුසුම අවසන් තරගයක් මේ ඔබ දකින්නේ පුනරූපණය. ආරම්භයේ සිටම ත්‍රිත්ව විද්‍යාලයත් ඉදිරියෙන්ම සිටියා. මාත රාහුල විද්‍යාලය යනත් කතා කළ යුතුයි. තෙවන කොටසේදී ඇත්තෙම ඔවුන් ඉතාමත් හොඳ ධාවනයක යෙදුණා. නමුත් අවසානයේදී සාන්ත බෙන්ඩික් විද්‍යාලය ඉතාමත්ම හොඳ අවසානයක් සමගින් එම තරගය ජයග්‍රහණය කිරීමට සමත් වුණා. දෙවන ස්ථානය නිගම මාර්ස්ලා විද්‍යාලය, තුන්වන ස්ථානය මහනුවර ත්‍රිත්ව විද්‍යාලය. එලෙසයි වයස අවුරුදු 20න් 15 බාලක මිශ්‍ර කිටි දුර සහයදීමේ ඉසව්ව අවසන් වන්නේ. ලක්ෂසිය ඊළඟ තරගයට පෙර ආතුව අපි දකින ආකාරයට නම් මද විරාමයක් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි ප්‍රධාන පාලක මැදිරිය හා සම්බන්ධ වෙමු.
Ritzbury වෙතින්. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury Wild. ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. කෙටි පන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, you trust. Chunky chalks, loud chunky, live chunky, Chunky chalks. St. Peters are the champions. Congratulations. And Eastleigh Partner College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League. Coming soon. Ritzbury වෙතින්. කෙටි පන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury Wild. ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action.
Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky so crunchy your trust. Chunky chalks love chunky live chunky my friends. Chunky chalks. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Sri Lankaවට රස පිරුණු අවුරුද්දක්. Ritzbury වෙතින්. Ritzbury වෙතින්. They bowled really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුර මෙහෙර. රසයක්. අලුත්ම Ritzbury Bubbles. කෙටි පන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky so crunchy your trust. Chunky chalks love chunky live chunky my friends. Chunky chalks. St. Peters are the champions. Congratulations. And Dialog College are champions of the President's Trophy. St. Peters College champions of
Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. Ritzbury within. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White ශ්වේත සීනයක සොඳුර මෙහෙර. Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? Chunky chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, you trust. Chunky chalks, love chunky, live chunky, chunky chalks. Really well here watching in Sri Lanka on ThePapare on Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Sri Lankaවට රස පිරුණු අවුරුද්දක්. Ritzbury within. They bowled really well here watching in Sri Lanka
on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App, and ThePapare.com. Ritzbury White ශ්වේත සීනයක සොඳුර මෙහෙර Ritzbury Bubbles. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම ThePapare or Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo chunky තමයි වචනේ. chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. chunky වණ්ඩියක මම යන්නේ. chunky ලිඳෙන් ඇදගෙන නාලා. chunky club එකේ වැඩ දාලා. chunky නංගි මගේ ආදරේ. chunky කියන්නේ මටද ඔයා? chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? chunky chalks stay දෙන දෙයි. So hunky so crunchy your trust. chunky chalks love chunky live chunky chunky chalks. St. Peters are the champions. Congratulations. And Dialog College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. Ritzbury වෙතින් පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම ThePapare or Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White ශ්වේත සීනයක සොඳුර මෙහෙර You are watching ThePapare, Sri Lanka's #1 sports channel. Today we are here at the Under Armour meet and greet with our very own Sri Lankan basketball star Praneeth Udumalagala. Today he is looking forward to imparting his own experiences and wisdom with a younger generation, being the founder of Impact Basketball and being one of the youngest players on our Sri Lankan national team as well. So let's check out what he has to say.
started basketball in 4th grade at St. Joseph's College. I was young. It was another sport. I was doing swimming by then. And when I picked up basketball, I just like anything else, I just wanted to do the best. I just wanted to be the best, so I worked very hard. I think the turning point was when we won the under 13 championship in Sri Lanka. As a youngster, I knew, oh, we are good, I am good. Maybe I can pursue this in a little more serious way. All the way up to the under 17 championship, and then while playing for the under 19 championship, when I got selected to the national team, I realized, okay, this is something I really want to go forward with. Basketball is a sport that, you know, you get addicted to it, and once you start doing it right, and the game gives you back in return. And I think that school basketball played a pivotal role in me understanding that this is something I want to do. It has been a setback or a failure that you've had to overcome, or a challenge that turned out to be a blessing in disguise. It may not have seemed like it at the time, but something you can look back at now and be like, I'm happy that happened. Okay, that requires a bit of a long answer, because I think I've got a lot of young student athletes present here as well. My goal always was to play in college basketball, because growing up, there was this, you know, feeling, or rather this mental status where, like, you know, Sri Lankan basketball players are not going much further, and we hadn't had players playing college basketball. So it was my dream and my dad's dream to play college basketball, to go to college level, and that was the goal. When I knew I wanted to do basketball full time, I wanted to be the Sri Lankan kid that is going to go play college basketball. The best thing I did, I'm coming to the question, I'm taking a longer answer. The best thing I did playing basketball was definitely taking care of my studies, taking care of my academics. That was the main goal. That was the number one thing that I did well, because when I got to play basketball in US in Texas Wesleyan, how I got to Texas Wesleyan was a academic scholarship. I got an academic scholarship, I made it there, and then I walked on into the team and got my basketball scholarship after that, and that's how I got into playing for 4 years of college basketball. And the biggest setback I had, obviously as a basketball player, my goal was to, you know, play in the highest levels of the sport. Professionally abroad in US, obviously NBA was always a dream and goal, just like for any basketball kid who's playing the game seriously. And in our junior year, we won the national championship, and which was a huge deal, which changed my life forever. And then going into my senior year, that was the year that was going to define my basketball career as a professional. Just before the senior year started, I was playing a league in LA, and I got injured. My left knee went through a lot of stuff. I tore my ACL, both my meniscus. Basically, it was a full knee construction that I had to go through, and that took away my entire senior year. So the chances of, you know, trying to play basketball in a high level was kind of limited when I had to go through that injury. And I think that was initially for me was a setback, because I had so much plans and so many goals to achieve as a basketball player.
time where you thought that maybe you could have or you would have pursued another career path? Maybe something like swimming, because you were also good, very good at that as well. So what exactly geared you to stick to this one, or what kind of prompted that? I think all the kids here will agree when I say, I'm sure some of you guys are also doing multiple sports, but basketball is the favorite sport, right? Do we all agree on that? Yes, no matter how many sports you do, once you pick basketball, like I said, you get addicted to that sport, and especially if you're doing it right, and if you know you're good at it, there's no going back. It can be as a athlete. දිවා විරාමයෙන් අනතුරු නැවතත් පිළිගන්නවා ඔබ හොමාගම දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයට. තවත් අවසන් තරගයක් සඳහා මෙන්න ක්‍රීඩිකාවන් සූදානම්. වයස අවුරුදු 14න් පහළ බාලිකා මීටර් 104 අවසන් තරගය. ලක්ෂිසි නැවතත් ආයිබෝන්. ආයිබෝන් ශනුක. මීටර් 104 අවසන් තරගය තමයි අපි දැන් ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. අවුරුදු 14න් පහළ, 16න් පහළ, 18න් පහළ සහ 20න් පහළ. ඉතින් පසුව මීටර් 404 අවසන් තරග පැවැත්වෙනවා. ඉතින් අවසාන තරග ඉසව් කීපය තමයි දැන් අපි ආරම්භ කරන්නේ. හරියටම කිව්වොත් මම හිතන්නේ තව තරග ඉසව් පැවැත්වීම නියමිතයි ශනුක. අවසන් තරග පැවැත්වීම නියමිතයි 14ක් පමණ. ඔව් 104 වයස් කාණ්ඩය යටතේ ඉන්පසුව විශේෂ ඉසව්වක් පැවැත්වෙනවා. ජාත්‍යන්තර ඉසව්ව. එයත් ඔබට නැරඹිට හැකි ThePapare ඔස්සේ. අද ඇතෙම කාලගුණයෙන් බාධාවක් එළුන්නේ නැහැ තවමත්. මදේශයෙන් තවම හොඳ කාලගුණයක් මේ වගේ තරග ඉසව්ව පවත්වන්න. එන අවුරශ්මින් කිසිම බාධාවක් නැහැ. වර්ෂාවෙන් බාධාවක් සිදු වුණෙත් නැහැ. ක්‍රීඩිකාවන්ටත් පහසුයි. තරම් උණුසුමක් නැහැ. හොඳ සෞම්‍ය කාලගුණයක් යන පුළුවන්. නමුත් වලාකුලින් බරවයි තිබෙන්නේ. වයස අවුරුදු 14න් පහළ බාලිකා මීටර් 104 සහදීමේ අවසන් මහා තරගයට ක්‍රීඩිකාවන් සූදානම්. දාවනපතේ ආරම්භ කිරීමට සූදානම් ඉසවංක 319 වයස අවුරුදු 14න් පහළ බාලිකා මීටර් 104 අවසන් තරගය. 14න් පහළ බාලිකා මීටර් 104 අවසන් තරගයේ මන්තිරුවංක පිළිවෙල දෙවන මන්තිරුවේ සිට මන්තිරුවංක 2 තරගංක 254 තෙල්දිනිය ජාතික පාසල මන්තිරුවංක 3 තරගංක 156 කොළඹ සන්ත බ්‍රිජට් කන්‍යාරාමය මන්තිරුවංක 4 තරගංක 225 මේගමුව ආවේ මරියා කන්‍යාරාමය මන්තිරුවංක 5 තරගංක 154 කඩුවෙල කොතලාවල මහාවිද්‍යාලය මන්තිරුවංක 6 තරගංක 133 බම්බලපිටිය ශුද්ධ පවුලේ කන්‍යාරාමය මන්තිරුවංක 7 තරගංක 265 මාතර සුජාතා විද්‍යාලය මන්තිරුවංක 8 තරගංක 230 ජයල නිමන මරියා බාලිකා විද්‍යාලය මන්තිරුවංක 9 තරගංක 204 වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල ක්‍රීඩිකාවන් සූදානම්. මන්තිරු හඳුනා ගැනීමෙන් පසු පාසල් කිහිපයක්ම අප අහලා පුරුදු නම් තියෙන පාසල් කිහිපයක්ම තිබෙනවා. කොළඹ ප්‍රදේශය, ගම්පහ ප්‍රදේශය. සූදානම්. ආරම්භ වෙනවා පළමු අවසන් තරගය බාලිකා 404 අවසන් තරගය. පළමු මීටර් 100 යනුව පළමු යෂ්ටි කුමාරු සාර්ථකයි පිටත. මන්තිරුවෙන් තමත් හොඳ ධාවනය. මන්තිරු අංක 9 සහ 8
හොඳ ධාවනයක් පෙන්눔 කරනවා. ඒ අතරම මැද මන්තිරුවල මෙන්න ශුද්ධ පවුලේ කන්‍යාරාමේ ධාවනයක යෙදෙනවා. නමුත් මේ වන විටත් ඉදිරියෙන්ම සිටින්නේ වත්තල ලයිසියම් විද්‍යාලය. වත්තල ලයිසියම් විද්‍යාලයේ ක්‍රීඩිකාවන් මෙන්න අවසන් යෂ්ටි හුමාරුව. අය බලමු අවසන් මීටර් 100 තමයි වැදගත්ම මේ වෙන විට මැද මන්තිරුවෙන්. 154 යුතුයි ශනුක කොතලාවල මහාවිද්‍යාලය යනෝ ජයග්‍රහණය කරනවා අවුරුදු 14න් පහළ 104 බාලිකා අවසන් තරගය. ඉතාම හොඳ ධාවනයක්. ඉතින් පිටත මන්තිරු වලින් අපි දුටුවා ඉතාම හොඳ ආරම්භයක් ලබා ගත්තා. නමුත් මන්තිරු වාසිය ඉතාම හොඳින් ලබා ගත්ත කොතලාවල මහාවිද්‍යාලය විශේෂයෙන් අවසානයේදී ධාවනයේ යෙදුණු ක්‍රීඩිකාව ඉතාම හොඳින් තරගය ඔවුන්ගේ ග්‍රහණයට නතු කරගත කිව්වොත් නිවැරදි ශනුක. ඔව් මොකද මුල් වට කිහිපේ මුල් ක්‍රීඩිකාවන් කිහිප දෙනා අතරම ලයිසියම් විද්‍යාලය තමයි ඉදිරියෙන් සිටියේ. නමුත් අවසන් මීටර 100 දී තමත් හොඳ ධාවනයක් සමගින් කොතලාවල විද්‍යාලයේ ක්‍රීඩිකාවන් තරගයේ ජයග්‍රහණය කරන ලබනවා. දෙවන ස්ථානයේ මාදුටු ආකාරයට සුජාතා විද්‍යාලය විය යුතුයි. තුන්වන ස්ථානය ශුද්ධ පවුලේ කන්‍යාරාමයේ බම්බලපිටිය. ඔව් මෙබ දකින්නේ අවසානයේ හොඳ ධාවනයක් සමගින් කොතලාවල විද්‍යාලයේ ක්‍රීඩිකාවන් එම තරගය ජයග්‍රහණය කරනවා. වයස 14න් පහළ බාලිකා මීටර 104 අවසන් මහා තරගය. තප්පර 53.22ක් දක්ෂතාවයේ ශනුක. ඉතින් ඊළඟ ආරම්භ වන්නේ අවුරුදු 14න් පහළ බාලක 104 අවසන් තරගය. ඊට 104 සහාය දීම ඉතාමත් වැදගත් තරගයක්. අතපසු වීමට කිසිම ඉඩක් නැහැ. ප්‍රමාද වන්නට කිසිම ඉඩක් නැහැ. සැනෙන් දශමයෙන් තත්පරයෙන් වෙනස් වෙනවා. ශනුක අපි කලින් තරගවලදී දුටුවා මීටර් 404 104 තරගවලදී අතරම යම්කිසි වෙලාවක් තිබෙනවා ඔබට ඒ වගේ අත්පසු වීමක් වුණත් නවතරත් තරගයට පැමිණෙන්න. නමුත් මෙහිදී වගේ කිසිදු අවස්ථාවක් නැහැ. එක ෂණයකින් වෙන වෙනසකින් තරගය සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත හැරෙන්න පුළුවන්. මොකද ලක්ෂසි ඊයේ දිනේ වර්ෂාව නිසා යම්කිසි සිදුණු අතපසු වීම සමහර තරගවලදී නැවත හරිගස්ස ගන්නත් අවස්ථාවක් ලැබුණා. ඊළඟ තරගයේ සමන්න සූදානම්. දැන් ආරම්භ කිරීමට සූදානම්. වයස 14න් පහළ බාලක මීටර් 104 සහාය දීම අවසන් ධාවන තරගය. මෙව තරගයේ මාන්තරාංක පිළිවෙලින් ඇතුළත මන්තිරයේ සිට මාන්තරාංක 1 භාවිතා නොවේ. දෙවන මාතීර්ව අංක 302 මාතර රාහුල විද්‍යාලය. මාතීරාංක 3 අංක 234 තිබිරිගස් කටුව මාරෙස්ටලා විද්‍යාලය. මාතීරාංක 4 අංක 240 දලුව කොටුව ලොයලා විද්‍යාලය. පස්වන මාතීර්ව අංක 245 මීගමුව මාරෙස්ටලා විද්‍යාලය. මාතිරාංක 6 137 කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය. මාතිරාංක 7 අංක 322 කොළඹ රාජකීය විද්‍යාලය. මාතිරාංක 8 166 කොළඹ ශාන්ත පීතර විද්‍යාලය. මාතිරාංක 9 අංක 281 මහනුවර ත්‍රිත්ත විද්‍යාලය. ක්‍රීඩකයන් සූදානම්. වර්තමානයේ සහාය දීම කියපු ගමන් ඇසෙන මතක් වන පාසල් තුනක් සාන්ත බෙන්ඩික් විද්‍යාලය. ඒ වගේම තිමිරිකස් කටුව මාස්ලා විද්‍යාලය, මීගමු මාස්ලා විද්‍යාලය මේ තරගය සඳහා සහභාගී වෙනවා. මෙන්න තරගය ආරම්භ වුණා. හොඳ ධාවනයක් ක්‍රීඩකයන් සියලු දෙනාගේ මැද මන්තිරුවල මාස්ලා විද්‍යාලය සහ සාන්ත බෙන්ඩික් විද්‍යාලය අතර ඉතාමත්ම හොඳ තරගයක් නිර්මාණය වෙනවා. පළමු මීටර් 100 අවසානයේ මෙන්න පළමු යෂ්ටි හුමාරුව සාන්ත බෙන්ඩික් විද්‍යාලය, රාජකීය විද්‍යාලය, සාන්ත පීතර විද්‍යාලය ඉතාමත් හොඳයි. ත්‍රිත්ව විද්‍යාලයත් සමගින් පිටත මන්තිරුවල මන්තිරු අංක 9 ත්‍රිත්ව විද්‍යාලය හොඳ ධාවනයක යෙදුන මේ අවස්ථාවේ මෙන්න දෙවන යෂ්ටි හුමාරුව සාන්ත බෙන්ඩික් විද්‍යාලය සාර්ථක කරගන්නවා. දෙවන ස්ථානයේ රාජකීය විද්‍යාලය. බලමු. මත් ත්‍රිත්ව විද්‍යාලය තුන්වෙනි ස්ථානයේ සිටිනවා.
අවසන් නැම්ම ඒ සමගින් අවසන් යෂ්ටි හුමාරුව සාන්ත බෙන්ඩික් විද්‍යාලය සාර්ථක කර ගන්නවා. ඉතාමත් හොඳ ධාවනයක් ඔවුන්ගෙන්. අවසන් මීටර් 100ට දෙවන ස්ථානය සඳහා මහේස්ත්‍රලා විද්‍යාලය සහ රාජකීය විද්‍යාලය අතර ඉතාමත් හොඳ තරගයක්. නමුත් සාන්ත බෙන්ඩික් විද්‍යාලයට කිසිම අභියෝගයක් නැහැ. අවසානයේදී ජයග්‍රහණය කරනවා සාන්ත බෙන්ඩික් විද්‍යාලය. මීගමුව මහේස්ත්‍රලා විද්‍යාලය දෙවන ස්ථානය සහ රාජකීය විද්‍යාලය තුන්වන ස්ථානය. සාන්ත බෙන්ඩික් විද්‍යාලයේ ඉතාමත් හොඳ ධාවනයක් ගෙතන කණ්ඩායම ඉතාමත් හොඳින් තරගයට අවතීර්ණ වුණා කිව්වොත් නිවැරදි ශානක තප්පර 48.79යි. ඔවුන්ගේ කාලය නවතරක් පුනරූපණය සාන්ත බෙන්ඩික් විද්‍යාලයේ තාම හොඳ ආරම්භයක් ලබා ගත්ත මුල සිටම ඔවුන් ප්‍රථම ස්ථානයට තාම හොඳ අභියෝගයක් එල්ල කරමින් සිටියේ. රාජකීය විද්‍යාලය හොඳ කාටකාශනයක් ලබා දුන්නා. නමුත් අවසන් යෂ්ටි හුමාරුවෙන් දෙවනි යෂ්ටි හුමාරුවෙන් තමයි යම්කිසි වෙනසක් සිද්ධ වුණේ. ඉතින් ඔය දාවක යම්කිසි ආබාධයකින් දාවනේ යෙදනොත් ගිලත් පොඩි සැකයක් තියෙනවා ශානක. ඔව් මද ප්‍රමාද වීම දෙකක්ම සිදු වුණා. කියන්නේ පළමුව යෂ්ටි හුමාරුව සහ දෙවෙනි යෂ්ටි හුමාරුව අතර ඒ අවසරයෙන් අනිකුත් ක්‍රීඩකයන්ට අවස්ථාවක් ලැබුණා ඉදිරියට පැමිණීමට. මහේස්ත්‍රලා විද්‍යාලය තරගයේ අවසානය වෙනතෙක්ම හොඳ ධාවනයක් යෙදුණා. නමුත් මුල් හරියේදී උන් තරංග ඉදිරියෙන් සිටියේ නැහැ. කෙසේ හෝ අවසානයේදී දෙවන ස්ථානය දිනා ගැනීමට සමත් වුණා. අවුරුදු 16න් පහළ බාලිකා 104 අවසන් තරගයට තමයි අපි දැන් සූදානම් වන්නේ. හලාවත ආනන්ද විද්‍යාලය, ගම්පහ සිරිකෘෂි විද්‍යාලය, මීගමුව ආවේ මාරියා කන්‍යාරාමය, මාතර සුජාත විද්‍යාලය, පණිපිටිය ධර්මපාල විද්‍යාලය, අල්ලේ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය, හලාවත කාමෙල් බාලිකා විද්‍යාලය සහ මහනුවර උසස් බාලිකා විද්‍යාලය තමයි කණ්ඩායම් 8 තරඟ වදින මේ අවුරුදු 16න් පහළ බාලිකා 104 අවසන් මහා තරගයේ. තරගය සඳහා අප සූදානම්. නමුත් ක්‍රීඩිකාවන් තවමත් පිටියට පැමිණෙන්නේ නැහැ. ඒ නිසා අපි මද විරාමයක් ලබාගෙන නැවතත් සම්බන්ධ වෙමු. Ritzbury within. The ball really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුර මෙහෙර. Ritzbury Bubbles. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky Chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, good chops. Chunky Chalks.
තුන්වන රිට්ස්බරි සහයදීමේ සැනකෙළිය සමස්ත ලංකා සහයදීමේ ශුරතාවය සඳහා දින 3ක් පුරාවට පැවැත්වුණු මේ තරඟාවලිය දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේදී අද තුන්වන දිනය තුන්වන අවසන් දිනය මෙන්න ඊළඟ තරගය සඳහා ක්‍රීඩිකාවන් පිටියේ සූදානම්. වසවුදු 16:15 කෙටිදුර මිස්ටර් ඉසව්වේ අවසන් ප්‍රතිඵලය මෙන්න අපිට තිබෙනවා. දිනාගත්තේ වත්තල ලයිසන් විද්‍යාලය මිනිත්තු 2යි තත්පර 24.46 කාලයකින්. දෙවන ස්ථානයේ වලල ඒ රත්නායක විද්‍යාලය මිනිත්තු 2යි තත්පර 26.54 කාලයකින්. තුන්වන ස්ථානයේ පන්නිපිටිය දන්පාල විද්‍යාලය මිනිත්තු 2යි තත්පර 26.87 කාලයකින් නිමා කරමි. බාලිකා මීටර් 104 අවසන් තරගය. 10.15 බාලිකා මීටර් 104 තරගයේ මන්තිරු අංක පිළිවෙල දෙවන මන්තිරුවේ සිට මන්තිරු අංක 2 තරග අංක 271 හලාවත ආනන්ද බාලිකා විද්‍යාලය මන්තිරු අංක 3 තරග අංක 307 ගම්පහ සිරිකුරුස විද්‍යාලය මන්තිරු අංක 4 තරග අංක 226 මේගමුව ආවේ මරියා කන්‍යාරාමය මන්තිරු අංක 5 තරග අංක 266 මාතර සුජාතා විද්‍යාලය මන්තිරු අංක 6 තරග අංක 142 පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය මන්තිරු අංක 7 තරග අංක 240 වලනේ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය මන්තිරු අංක 8 තරග අංක 269 හලාවත කාර්මෙල් බාලිකා විද්‍යාලය මන්තිරු අංක 9 තරග අංක 245 මහනුවර උසස් බාලිකා විද්‍යාලය ප්‍රථම කුමාර කලාපයේ සූදානම් දෙවන කුමාර කලාපයේ සූදානම් තුන්වන කුමාර කලාපයේ සූදානම් ක්‍රීඩිකාවන් සූදානම් විනිසුරුවරුන් නිලධාරීන් සියලු දෙනා සූදානම් මෙන්න වයස අවුරුදු 16 බාලිකා ඊට 104 අවසන් මහා තරගයට ආරම්භක සංඥාව සමගින් මෙන්න ක්‍රීඩිකාවන් එක පිම්මේ පළමු මීටර් 100 පළමු යෂ්ටි හුමාරු කරා අපිට පේන්න තිබෙනවා වල රත්නායක විද්‍යාලය පන්නිපිටිය දන්පාල විද්‍යාලය තමත් හොඳ ධාවනයක් ඒ වගේම මාතර සුජාතා විද්‍යාලය පිටතමන් තීරු වලින් කාමෙල් බාලිකාව සහ මහනුවර උසස් බාලිකා විද්‍යාලය ක්‍රීඩිකාවන් අතර ඉතාමත් මොහොන් තරගයක් තිබෙනවා ඒ අතරම පන්නිපිටිය දන්පාල විද්‍යාලය මැද මන් තීරුවකින් දෙවන යෂ්ටි හුමාරු කරා එන ආකාරය තමයි පේන්න තිබෙන්නේ මෙන්න ඊළඟ නැම්ම මෙවන විට පන්නිපිටිය දන්පාල විද්‍යාලය ක්‍රීඩිකාව ඉතාමත් වේගෙන් මහනුවර උසස් බාලිකා විද්‍යාලය ක්‍රීඩිකාවත් ඇය පසුපසින්ම පැමිණෙනවා අවසන් යෂ්ටි හුමාරු වල රත්නායක විද්‍යාලය ක්‍රීඩිකාව සාර්ථක කරගන්නවා අනිකුත් ක්‍රීඩිකාවන් පසුපසට ඇදමු මෙන්න පන්නිපිටිය දන්පාල විද්‍යාලය ක්‍රීඩිකාව ඉතාමත් මොහොතින් අවසන් මීටර් කිහිපය සමගින් තරගය ජයග්‍රහණය කරනු ලබනවා දෙවන ස්ථානය හලාවත කාමෙල් බාලිකා විද්‍යාලය ක්‍රීඩිකාවට සෝදානේ තෙවන ස්ථානයේ දිනාගත්තේ වලලේ රත්නායක විද්‍යාලය විය යුතුය ශනුක අප පුනරුපෙන් නැරඹිය යුතුයි මොකද උසස් බාලිකා විද්‍යාලයේ ක්‍රීඩිකාවත් ඉතාමත්ම හොඳින් ධාවනය කරනවා. ආසන්නයි තෙවන ස්ථානයේ තම ආසන්න ස්ථාවක් තිබුණේ. ඉතින් තපර 50.71ක් උන්ගේ දක්ෂතාවය ඉතාම හොඳ ධාවනයක් කිව්වොත් නිවැරදි. ආරම්භයේ සිටම මැද මන්තිරු වාසිය මාතර සුජාතා විද්‍යාලයට අවසානයේදී අවසන් යෂ්ටි හුමාරුවේදී සෑහෙන්න පාඩුවක් සිදු වුණා සෑහෙන අතපසුවීමක් නැත්නම් වුන් සෑහෙන ඉදිරියෙන් සිටියේ මුල් ස්ථාන 3 අතර සිටියා මේ ඔබ දකින්නේ අවසන් යෂ්ටි හුමාරුව එම නිසා තමයි උන් සෑහෙන පසුපසට ඇදවටුනේ නමුත් පන්නිපිටිය දන්පාල විද්‍යාලයේ ක්‍රීඩිකාවන්ට කිසිම කෙනෙක් අභියෝගයක් එල්ල කරේ නැහැ ඒ අනුව පළමු ස්ථානය පන්නිපිටිය දන්පාල විද්‍යාලයේ ක්‍රීඩිකාව දෙවන ස්ථානය කාමෙල් බාලිකා විද්‍යාලය තුන්වන ස්ථානය වලල ඒ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාවන්ට මීළඟට ආරම්භ වන්නේ අවුරුදු 16 බාලක 104 අවසන් තරගය මහානාම විද්‍යාලය ඩී.එස්. සේනානායක විද්‍යාලය සාන් ජෝසෆ් විද්‍යාලය ධර්මපාල විද්‍යාලය ආමිගම මාරිස්සලා විද්‍යාලය තිමිරගස්කටුව මාරිස්සලා විද්‍යාලය සාන්ද බෙනෙක් විද්‍යාලය සහ
වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල තමයි කණ්ඩායම් 8 මෙම අවසන් මහා තරගයේ සුසුකම් ලබා තිබෙන. ඉතින් ධර්මපාල විද්‍යාලය මෙම අවසන් මහා තරගයට එන්නේ හොඳම කණ්ඩායමක් විදිහට මාරිස්චලා විද්‍යාලයත් සමග. මැද මන්තිරු 4ම ගත්තාම තාමත් හොඳ තරගයක් අපිට බලා ගන්න පුළුවන් වේවි. තරගය සඳහා අපි දිගින් දිගටම දුටුව තරගකාරීත්වයේ පාසල් 3-4ක් සමග තිබුණු තරගකාරීත්වය අපිට නවතරක් දැක් ගන්න හැකියාවක් තියෙනවා ශනුක මේ අවසන් තරගයේදීත් අලමු මොන කණ්ඩායමකටද හැකියාව ලැබෙන්නේ කියලා මේ අවුරුදු 16න් පහළ බාලක 104 අවසන් තරගයේ ජයග්‍රහණය කිරීමට දුටු ආකාරයට ඉතාමත්ම හොඳ තරගයක් දැක ගැනීමට හැකි වේ කිසිම විවාදයකින් තොරව. හෝමාගම දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේ තමයි අපි මේ සිටින්නේ. දින 3ක් පුරාවට රිට්ස්බරි ආයතනයේ අනුග්‍රහය සහිතව තුන්වනට පැවැත්වෙන සහාය දීමේ සැනකෙළිය සමස්ත ලංකා සහාය දීමේ ශූරතාවය සඳහා මෙහි පැවැත්වුණා. ලංකාව හතර දිග්භාගෙම පැමිණි ක්‍රීඩිකාවන්ගෙන් මෙන්න ඒ අතරම වයස 2015 බාලක කෙටිදුර මිශ්‍ර ඉසව්වේ අවසන් ප්‍රතිඵලය මිගමුව මාස්ලා විද්‍යාලයේ තරගය ජයග්‍රහණය කරනවා මිනිත්තු 2යි තත්පර 4.72 කාලයකින් අවසන් කරමින් දෙවන ස්ථානය වෙන්නපුව සාන්ත ජෝසප් වාස් විද්‍යාලයට මිනිත්තු 2යි තත්පර 4.85 කාලයක වුණ වාර්තා කළා. එනතුර තුන්වෙනි ස්ථානය තිමිරිගස්කටුව මාස්ලා විද්‍යාලයට හිමිවන්නේ මිනිත්තු 2යි තත්පර 5.97 කාලයකින් තමයි ඔවුන් තරගය නිමා කළේ. දසන සිටම අවසන් තරග රැසක් පැවැත්වුණා ලක්ෂි දමත් හොඳ තරග. මේ තවත් තරගයක් වයස අවුරුදු 18න් පහළ බාලිකා කෙටිදුර මිශ්‍ර ඉසව්. වත ලයිසිම් ජාත්‍යන්තර පාසල ප්‍රථම ස්ථානය දිනාගත්තා මිනිත්තු 2යි තත්පර 19.62ක් ඔවුන්ගේ දක්ෂතාවය. දෙවනි ස්ථානය වලලේ රත්නායක මධ්‍ය මහාවිද්‍යාලයේ මිනිත්තු 2යි තත්පර 21.9 පසුව සාන්ත බිජට් කන්නාරාමයේ තුන්වෙනි ස්ථානය දිනාගත්තා විනාඩි 2යි තත්පර 25.59ක ඔවුන්ගේ දක්ෂතාවය. ශුද්ධ පවුලේ කන්‍යාරාමයේ හතරවෙනි ස්ථානය තුන්වෙනි ස්ථානයේ ඉතාමත් මොහොත තරගයක් තිබුණා. ඒ අවසන් තරගයේදී ශනුක 0.32කින් තමයි ඔවුන්ට තෙවැනි ස්ථානය අහිමි වන්නේ. ඉතින් මියුසිස් විද්‍යාලය අනුලා විද්‍යාලය සහ කාන්තා විද්‍යාලය කොළඹ ඔවුන් තමයි පිළිවෙලින් 5, 6 සහ 7 වෙනි ස්ථාන දිනාගන්නේ. තරගය සඳහා ක්‍රීඩකයින්ගේ ආගමනය කෙමෙන් ඔවුන් එනවා මන්තිරුවට ධාවන පතයට. තවත් අවසන් තරගයක් මේ වයස අවුරුදු 18න් පහළ බාලක කෙටිදුර මිශ්‍ර ඉසව්වේ අවසන් ප්‍රතිඵලය ජයග්‍රහණය කරන්නේ වෙන්නපුව සාන්ත ජෝසප් වාස් විද්‍යාලය මිනිත්තු 1යි තත්පර 58.87 කාලයකින් ඔවුන් තරගය නිමා කළා. දෙවන ස්ථානයේ මීගමු මාර්සලා විද්‍යාලය මිනිත්තු 1යි තත්පර 59.25 කාලයක් වුණ වාර්තා කළා. තුන්වෙනි ස්ථානයේ දිනාගන්නේ කොළඹ සාන්ත බෙන්ඩික් විද්‍යාලය මිනිත්තු 1යි තත්පර 59.96 කාලයකින් තරගය නිමා කරමින් අලුතර සිරිකුරුසු විද්‍යාලය තෝලංගමෝ ඩඩ්ලි සේනානායක මධ්‍ය විද්‍යාලය තිමිරිගස්කටුව මාර්සලා විද්‍යාලය සහ වල්ලේ රත්නායක විද්‍යාලය මේ තරගය සඳහා සහභාගී වුණා. මේ තරගයේ පුදුමය තමයි වල්ලේ රත්නායක විද්‍යාලයට ස්ථානයක් අහිමි වීම. හත්වෙනි ස්ථානය ලබාගෙන තමයි ඔවුන් නිමාවටපත් කරේ මේ අවසන් තරගය. දැන් අපි සූදානම් වන්නේ අවුරුදු 16න් පහළ බාලක අවසන් තරගය සඳහා. මීටර් 104 බාලක අවුරුදු 16න් පහළ අවසන් තරගය මේ තුන්වෙනි රිට්ස්බරි සහයදී මේ සැනකෙළිය 2025. ඉතින් නවතරක් මතක් කරනවා සියලුම දෙනාට අද ස්නෑබාගේ සවස 3:00 පමණ
ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම සහභාගී වන තරගිසව්වක් පැවැත්වෙනවා. ඉන්දියාව, මාලදිවයින සහ පිලිපීනය කියන කණ්ඩායම් සහභාගී වෙලා. ඉතින් ජාත්‍යන්තර සහදීමේ තරගයක අත්දැකීමකට දැක් ගන්න හැකියාව තිබෙනවා. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාවද පපරේ සමගින් ඔබ එකතු වී සිටියොත් ඉතින් තවදුරටත් මෙම මීටර් 100 තරගිසව් අවසන් තරගිසව් වලදී අවුරුදු 18න් 15 අවුරුදු 20න් 15 තරගිසව් පැවැත්වීම නියමිතයෙන් පසුව මීටර් 404 අවුරුදු 16න් 15 18න් 15 සහ 20න් 15 අවසන් තරග පැවැත්වීමට නියමිතයි. ඉතින් ශනුක අපි කලින් පැවසු අන්දමට අපි අවසානයට ගෙමින් ලං වෙනවා මේ රිට්ස්බරි සහදීමේ සැනකෙළියේ. ඉතින් දැන් ඒ උද්වේගකර භාවය ගොඩක්ම වැඩි වෙනවා සහදීමේ සැනකෙළියේ. මොකද දැන් අපි කියනවා මේ ප්‍රසාද ලකුණු ලබා ගන්න ඉතාමත්ම ලොකු සටනක් තිබෙනවා සෑම පාසලක් අතරේම. අනිවාර්යයෙන්ම අප සූදානම් නිල දත්ත වාර්තා ලැබුණු සැනින් ඔබ වෙත ගෙන ඒමට කවුද මේ වුණ විට ඉදිරියෙන් සිටින්නේ, කොහොමද මේ පෙළගැස්ම කියලා. අතරම මෙන්න තරඟ සඳහා ක්‍රීඩකයන් සූදානම් වෙනවා. බැලුමටම කියන්න පුළුවන් පාසල් කිහිපයක් තිබෙනවා මේ වෙනුවට. මාර්සලා විද්‍යාලය, සාන්ත බෙන්ඩික් විද්‍යාලය, දැක්ක දුටු පමණින් පණිපිටිය ධර්මපාල විද්‍යාලය. දැන් ආරම්භ කිරීමට සූදානම් වයස 2015 බාලක මීටර් 104 සහයදීම අවසන් ගාවන තරගය. මෙම තරගයේ මාතෘ අංක පිළිවෙලින් ඇතුළත මාතෘ සිට මාතෘ අංක 1 භාවිතා නොවී දෙවන මාතෘව අංක 134 කොළඹ මහානාම විද්‍යාලය. මාතෘ අංක 3 අංක 332 කොළඹ ඩී.එස්. සේනානායක විද්‍යාලය. මාතෘ අංක 4 309 වෙන්නපුව ශාන්ත ජෝසෆාස් විද්‍යාලය. මාතෘ අංක 5 අංක 120 පන්නිවිඩිය ධර්මපාල විද්‍යාලය. මාතෘ අංක 6 අංක 246 මේගමුව මාරිස්ලා විද්‍යාලය. මාතෘ අංක 7 අංක 235 තිබිරිගස්කඩුව මාරිස්ලා විද්‍යාලය. මාතෘ අංක 8 138 කොළඹ ශාන්ත වෙනඩික් විද්‍යාලය. මාතෘ අංක 9 අංක 213 වත්තල ලයිසිම් ජාත්‍යන්තර පාසල. පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය සහ මාර්සලා විද්‍යාලය ඉතාමත්ම හොඳ කාලයන් වාර්තා කරමින් තමයි මේ තරඟ සඳහා පැමිණෙන්නේ. ඒ අතරම ජෝසෆ් පාස් විද්‍යාලය සහ තිබිරිගස්කටුව මාර්සලා විද්‍යාලය සිටිනවා. අමතක කරන්න බැරි සාන්ද බෙන්ඩික් විද්‍යාලය සිටිනවා. හොඳ තරඟයක්, කණ්ඩායම් පහක් අපිට කියන්න පුළුවන්. බලමු. අවුරුදු 16න් 15 104 කිරුළ දිනාගන්නේ මොන පාසලද? ආරම්භ වෙනවා. කිසිදු දෝෂයක් නැහැ. කණ්ඩායම් 8ම ඉතාම හොඳ ආරම්භයක් ලබා ගත්තා. ඒ නිවැරදි මේ අවසන් තරගයට ධර්මපාල විද්‍යාලය, මාරිස්ලා විද්‍යාලය අවසන් තරගයට පැමිණෙන්නේ හොඳම කාලයන් වාර්තා කරමින්. මොකද අමතක කරන්න බෑ සාන්ත බෙන්ඩික් විද්‍යාලය ඉතාමත්ම හොඳින් තරගාවලි පුරාවටම තරග වැදුනා. ඉතින් මේ වන විට ඉතාමත්ම හොඳ උණුසුම් තරගයක්, කාලට කාල තරගයක් තිබෙන්නේ සියලුම කණ්ඩායම් අතර. අපිට පේනවා මාර්සලා විද්‍යාලය, තිබිරිගස්කටුව මාර්සලා විද්‍යාලය අතර ඉතාමත් හොඳ තරගයක්. ඒ වගේම ලයිසිම් විද්‍යාලය, පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය ඔවුන් ඉතාමත්ම හොඳින් තරගයට අවතීර්ණ තිබෙනවා. මෙන්න අවසන් මීටර් 100 හොඳ තරගයක් පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය සහ මාර්සලා විද්‍යාලය අතර. අපි බලමු කොහොමද අවසන් වන්නේ කියලා. කරට තරගයක්, හොඳ ධාවනයක් ක්‍රීඩකින් දෙදෙනාගෙන්ම. එහෙනම් අප නැවතත් පුනරුපුරණය නැරඹිය යුතුයි. මාර්සලා විද්‍යාලය සහ පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය ක්‍රීඩකින් දෙදෙනාම එකවර තමයි අවසන් සීමාව තරණය කරන්නේ. ඔය තාමත්ම නුසුම අවසන් තරගයක් ශනක තප්පර 44.97ක් දක්ෂතාවය. දැන් බලමු මාර්සලා විද්‍යාලයද පන්නිපිටිය ධර්මපාල විද්‍යාලයද ප්‍රථම ස්ථානය ලබා ගත්තේ කියලා. තරගයට පෙර ආතෝ කතා කළ ආකාරයෙන්ම මැදමන් තීරවල වාසිය භාවිතා කරමින් ඉතාමත් හොඳ ධාවනයක යෙදුණා. තිබිරිගස්කටුව මාර්සලා විද්‍යාලයත් ඉතාමත් හොඳින් සිටියා. නමුත් අවසන් මීටර් 100 දී තමයි උන් යම් පසුබෑමකට ලකුණේ.
ඔබ දකින්නේ අවසන් මීටර කිහිපය ජෝසෆ්ස් විද්‍යාලයත් සිටියා මුල් පොකුරේ මෙන්න දිවෙනවා අපේ දක්ෂිණ ආකාරයට නම් මාස්ටර්ලා විද්‍යාලය තමයි. නමුත් අපි රැඳී සිටිමු නිල නිවේදනය එනතෙක්. කෙසේ වුණත් තුන්වන ස්ථානය දෙමිරිගස් කටුව මාස්ටර්ලා විද්‍යාලය තමයි ජයග්‍රහණය කරනු ලබන්නේ. ඉතාමත් මාසන්න තරගයක්. හොඳ උණුසුම් අවසන් තරගයක් අවුරුදු 18න් පහළ බාලිකා 104 අවසන් තරගය කොළඹ බිෂොප්ස් විද්‍යාලය මහනුවර ස්වර්ණමාලි බාලිකා මහාවිද්‍යාලය ජයලත් අප ස්වාමිදුවගේ කන්‍යාරාමය මොරටුව මියුසික් විද්‍යාලය කොළඹ සහ ශුද්ධ පවුලේ කන්‍යාරාමය බම්බලපිටිය සාන්ත බ්‍රිජස් විද්‍යාලය කොළඹ වලලේ රත්නායක විද්‍යාලය සහ මීගමුව ආවේ මාරියා කන්‍යාරාමය තමයි කණ්ඩායම් 8 අවුරුදු 18න් පහළ බාලිකා 104 අවසන් තරගයට සහභාගී වෙන. අවුරුදු 20න් පහළ මිශ්‍ර කෙටිදුර බාලිකා අවසන් තරගයේ ප්‍රතිඵල වත්ත ලයිසියම් විද්‍යාලය මිනිත්තු 2යි තප්පර 14.66 උන්ගේ දක්ෂතාවය ගේට් විජාත අතර පාසල කොළඹ මිනිත්තු 2යි තප්පර 16.93යි පණිපිටි ධර්මපාල විද්‍යාලයේ තෙවන ස්ථානයේ මිනිත්තු 2යි තප්පර 23.51යි ආවල්ලේ රත්නායක විද්‍යාලයට හැකියාවක් ලැබෙන්නේ නැහැ පදකමක් ලබා ගන්නම තරඟ ඉසව්වෙන් උන් හතරවෙනි ස්ථානය ලබා ගන්නවා විසාක විද්‍යාලය ජනාධිපති බාලිකා විද්‍යාලය සිරිගුරුස් විද්‍යාලය සහ ආවේ මාරියා කන්‍යාරාමයේ පිළිවෙලින් 5 6 7 සහ 8 කියන ස්ථාන දිනා ගන්නවා එම තරඟ ඉසව්වේ. මීළඟ තරගය සඳහා මෙන්න ක්‍රීඩිකාවන් පෙළගැසී සිටිනවා. දවනපතේ ආරම්භ කිරීමට සූදානම් ඉසවංක 323 වයස අවුරුදු 18න් පහළ බාලිකා මීටර් 104 අවසන් තරගය 18න් පහළ බාලිකා මීටර් 104 අවසන් තරගයේ මන්තිරුවන්ක පිළිවෙල දෙවන මන්තිරුවේ සිට මන්තිරුවන්ක 2 තරගාංක 126 කොළඹ බිෂොප් විද්‍යාලය මන්තිරුවන්ක 3 තරගාංක 250 මහනුවර ස්වර්ණමාලි බාලිකා විද්‍යාලය මන්තිරුවන්ක 4 තරගාංක 121 මොරටුව ජයලත් අප ස්වාමිදුගේ කන්‍යාරාමය මන්තිරුවන්ක 5 තරගාංක 116 කොළඹ මියුසියස් විද්‍යාලය මන්තිරුවන්ක 6 තරගාංක 135 බම්බලපිටිය ශුද්ධ පවුලේ කන්‍යාරාමය මන්තිරුවන්ක 7 තරගාංක 158 කොළඹ සන්ත බ්‍රිජට් කන්‍යාරාමය මන්තිරුවන්ක 8 තරගාංක 241 වලලේ රත්නායක මධ්‍ය මහාවිද්‍යාලය මන්තිරුවන්ක 9 තරගාංක 227 මිගමුව ආර්ය මරියා කන්‍යාරාමය
ක්‍රීඩිකාවන් සූදානමින් හොඳ තරගයක් නැරඹීමට අපත් සූදානමින් සිටින්නේ. මියුසියස් විද්‍යාලය ශුද්ධ පොළොවේ කන්‍යාරාම ඉතාමත් හොඳ කාලයන් වාර්තා කරමින් මේ තරගයට පැමිණ තිබෙනවා. ආරම්භක සංඥා ලබා දුන්නා මෙන්න ක්‍රීඩිකාවන් එක පිම්මේ පළමු මීටර් 100 තරණය කරමින් මැද මන්තිර වලින් තමත් හොඳ ධාවනයක් ඒ වගේම අමතක කරන්න බැරි වලල්ලේ එළියේ අපි කියන පිටත මන්තිර වලින් තාමත් මොහොත ධාවනයක් වෙන්න පළමු යෂ්ටිමාරු සාර්ථකයි. ඉතාම හොඳ ආරම්භයක් ලබාගෙන තිබෙනවා වල්ලේ රත්නායක විද්‍යාලය. බලමු මේ මන්තිරුවේ තිබෙන අවාසියත් එක්ක උන්ට හැකියාව ලැබෙයිද කියලා. දිගින් දිගටම පෙරමුණේ රැඳී සිටින්න මෙම අවසන් තරඟයේ තමත වල් ඉදිරියෙම සිටිනවා. ඒ අතරම ශුද්ධ පොළොවේ කන්‍යාරාමේ ක්‍රීඩිකාව මෙන්න අවසන් යෂ්ටිමාරු කරා එන ආකාරය අවසන් මීටර් 100 තමයි තීරණාත්මකයි. බලමු කවුරු කොහොම ඉදිරියට ඒවිද කියා. මියුසියස් විද්‍යාලය ශුද්ධ පොළොවේ කන්‍යාරාමයේ සහ වලල ඒ රත්නායක විද්‍යාලයේ ක්‍රීඩිකාවන් පිළිවෙලින් 1 2 3 ස්ථානයේ නමුත් අවසානයේදී තම හොඳ පෙරමුණක් සමගින් තරගය ජයග්‍රහණය කිරීමට සමත් වෙනවා මියුසියස් විද්‍යාලයේ ක්‍රීඩිකාවන්. අවුරුදු 18න් පහළ 104 බාලිකා කිරුළ හිමිවන්නේ මියුසියස් විද්‍යාලයට. ඉතාමත් හොඳ ධාවනයක් ඔවුන්ගෙන්. තාමත්ම හොඳින් තරගය අවසන් කළා. හොඳ පෙරමුණක් පවත්වා ගනිමින් වර්තමාන කාලයේ තත්පර 50.73ක්. නේද පුරුපනේ කලින් සඳහන් කරා වගේම වල්ලේ රත්නායක විද්‍යාලයේ හොඳ ආරම්භයක් ලබා ගත්තා. මුත් මියුසියස් විද්‍යාලය තනේ විශේෂයෙන්ම පළමු යෂ්ටිමාරුව සහ දෙවැනි යෂ්ටිමාරුව අතරතුර තරගයට ඉතාමත් හොඳින් අවතීර්ණුණා කිව්වොත් නිවැරදි. ඉතින් අවසන් යෂ්ටිමාරුවෙන් අනතුරුව ප්‍රථම ස්ථානය ලබා ගන්නවා කියන දේ සනාථ කර ගන්න සමත් වුණා. ඔවුන් හොඳ ධාවනයක් ඔවුන්ගෙන්. ඉතින් වල්ලේ රත්නායක විද්‍යාලය පදක්කමක් අවසාන තනිසාව කිහිපෙදීන් පදක්කම උන්ට ගිලී ගියා. ලැබෙන තුන පදක්කම ඉතින් දැන් හරි තෙවන ස්ථානයක් ලබා ගන්නමින් ලෝකඩ පදක්කම් දිනා ගැනීමට ඔවුන් සමත් වුණා. ඊළඟ තරගයේ වයස අවුරුදු 18න් පහළ බාලක මීටර් 104 අවසන් මහා තරගය. අංක 168 සාන්ත පීතර විද්‍යාලය, අංක 283 ත්‍රිත්ව විද්‍යාලය, අංක 139 සාන්ත බෙනඩික්ට් විද්‍යාලය, අංක 310 සාන්ත ජෝසප් වාස් විද්‍යාලය, අංක 247 මාර්ස්ටලා විද්‍යාලය, අංක 382 සාන්ත ජෝසප් විද්‍යාලය කොළඹ, අංක 236 මාර්ස්ටලා විද්‍යාලය තිමිගස් කටුව සහ අංක 324 රාජකීය විද්‍යාලය මෙම තරගය සඳහා සහභාගී වෙනවා. දැන් තවත් ප්‍රතිඵලයක් 20න් පහළ කෙටිදුර මිශ්‍ර ඉසව්වේ ජයග්‍රාහකයන් මේ ඔබ දකින්නේ ශාන්ත බෙනඩික්ට් විද්‍යාලය මිනිත්තු 1යි තත්පර 55.18ක කාලයක් වාර්තා කරමින් ජයග්‍රහණය වාර්තා කළා. දෙවන ස්ථානය මාරිස්ටලා විද්‍යාලය මීගමුව මිනිත්තු 1යි තත්පර 55.54ක් වාර්තා කරමින් දෙවැනි ස්ථානය. ත්‍රිත්ව විද්‍යාලය මහනුවර මිනිත්තු 1යි තත්පර 56.96ක් වාර්තා කරමින් තෙවැනි ස්ථානයට පත් වුණා. 20න් පහළ බාලකාංශයේ කෙටිදුර මිශ්‍ර ධාවන ඉසව්වෙන්. අසංක තරඟ ප්‍රතිඵල ලැබෙමින් තිබෙනවා. ඒ අතර වාරේ ධාවන පතෙන් උණුසුම් ප්‍රතිඵල ලැබෙමින් තිබෙනවා. අතර වාරේ මීළඟ තරඟයට තමයි අපි මේ සූදානම් සිටින්නේ. අපිට දැක ගන්න පුළුවන් ක්‍රීඩිකාවන් මීළඟ තරඟයේ තරඟකරුවන් තාමත් පැමිණ නැහැ. ඒ අතර වාරේ මෙන්න ජයග්‍රාහී කණ්ඩායම් තමන්ගේ සමරු සටහන් ලබා ගන්නවා. ඔබට දකින්නට පුළුවන් ThePapare ඡායාරූප ශිල්පී වරුණ ලක්මාලුත් මේ මොහොතේ
ගමන් කරනවා ඉසව්වට. ශ්‍රී ලංකාවේ ඕනෑම ක්‍රීඩා ඉසව්වකදී වැදගත් පිරිසක් බවට පත්ව තිබෙනවා මේ සියලු පිරිස. අද ThePapare සජීව විකාශයත් සමගින් නිෂ්පාදක කණ්ඩායම, කැමරා ශිල්පීන්, අවශේෂ ශිල්පීන් මේ සියලු දෙනාගේම වැදගත්කම දැන් පැහැදිලි. සජීව විකාශයක් යනු කුමක්ද යන්න ශ්‍රී ලංකාවේ ක්‍රීඩා ප්‍රේක්ෂකයින්ට තවදුරටත් පැහැදිලි වෙමින් තිබෙන අවස්ථාවක්. ඉතින් මේ තුන්වැනි රිට්ස්බරි සහාය දිවීමේ සැනකෙළියත් ඊට හොඳම උදාහරණයක්. අපි ඊළඟ තරගය සඳහා කාලය ගන්නා තෙක් නැවතත් නරඹන්නට සූදානම් අද දිනය තුලදී ThePapare සජීව විකාශයන් කෙසේද ඔබට දකින්නට ලැබෙන්නේ කියා. අද දිනය තුලදීම වැලිසර රග්බි තරගයක් නරඹන්නට ඔබට අවස්ථාව තිබෙනවා. ආරක්ෂක සේවා ක්‍රීඩාංගණයේදී නාවික හමුදාවට එරෙහිව යුද හමුදා ක්‍රීඩා සමාජය ක්‍රීඩා කරන්නේ. ඒ වගේම දියගම අද දිනේ මේ ඔබ දකින සජීව විකාශය රිස්බරි සහාය දිවීමේ සැනකෙළිය. ඒ වගේම ගාල්ලේදී රිච්මන්ඩ් මහින්ද 37 වැනි සීමිත ඕවර ක්‍රිකට් තරගාවලිය පැවැත්වෙනවා මේ වන විට. ඒ වගේම මහනුවරදී ත්‍රිත්ව විද්‍යාලය සහ ශාන්ත අන්තෝනි විද්‍යාලය අතර 43 වැනි සීමිත පන්දුවාර ක්‍රිකට් තරගය පැවැත්වෙනවා. ඒ වගේම මම සඳහන් කළා වැලිසරදී පැවැත්වෙන රග්බි තරගයක් කියා. රග්බි තරගයක් නොවේ, ෆුට්බෝල් තරගයක් නැත්නම් පාපන්දු තරගයක් තමයි පැවැත්වෙන්නේ නාවික හමුදාව සහ යුද හමුදාව අතර. ඒ නිවැරදි කරන ගමන්ම මාතරදී පැවැත්වෙන ශාන්ත තෝමස් විද්‍යාලයට එරෙහිව ශාන්ත සර්වේෂස් විද්‍යාලය අතර 26 වැනි සීමිත පන්දුවාර ක්‍රිකට් තරගයේ සජීව විකාශයත් ThePapare ඔස්සේ අද දිනේ තුලදී එකම මොහොතක ඔබට නරඹන්නට අවස්ථාව තිබෙනවා. බලන්න කෙතරම් දුරට ThePapare ඔවුන්ගේ සජීව විකාශ ජාලය දියත් කොට තිබෙනවාද යන වග. කාර්යබහුල දිනයක් අප නිෂ්පාදන කණ්ඩායම් වලට මෙන්ම ප්‍රේක්ෂකයන්ටත් ඉතා කාර්යබහුල දිනයක්. අසංක පාපන් තරගයක් පැවැත්වෙන. ඉතින් පාසල් රග්බි වලට නම් තව සතියක් දෙකක් තිබෙනවා. ඉතින් ඒ වගේම 16 වෙනිදා තවත් විශේෂ දිනයක් ශ්‍රී ලංකාවේ රග්බි ප්‍රේක්ෂකයන්ට ශ්‍රී ලංකාව සහ මැලේසියාව අතර සමාවෙන 19 වෙනිදා පැවැත්වෙනවා රග්බි තරගයක්. ඉතින් මේ තරගය නරඹන්නට අවස්ථාව තිබෙනවා ThePapare ඔස්සේ. එයාගෙම මේ මාස 25 වෙනිදා සිට පාසල් රග්බි පිටියේ වැඩ කටයුතු ආරම්භ වෙනවා. ඉතින් බොහෝ දෙනා බලාපොරොත්තු වෙන සිටින කාල සමය. ඒ අතර වාරේ ක්‍රීඩකයන් ධාවන මන්තිරයට පැමිණ අවසන්. දැන් පැවැත්වීමට නියමිතයි 18න් 15 බාලක මීටර් 100 සහාය දහවට තරගය. එහි අවසන් මහා තරගය. අපේක්ෂා කරන තියුණු තරගයක්. මීට පෙර තරගත් ඉතාම තියුණු ලෙසයි පැවැත්වුණේ. මෙන්න ක්‍රීඩකයන් තමන්ගේ සීමා මායින් ලකුණු කරමින් සිටින්නේ. ත්‍රිත්ව විද්‍යාලයේ ක්‍රීඩකයා ඔබේ දුටුවේ. දැන් ශාන්ත පීතර, ශාන්ත බෙනඩික්ට් ආදී කණ්ඩායම් සූදානම් වෙමින් තිබෙනවා. ඔවුනොවුන්ගේ ආරම්භක ස්ථාන, ඒ වගේම ඔවුනොවුන්ගේ මීළඟ යෂ්ටි හුවමාරු කලාප තුල මේ සූදානමත් විශාල කොටසක් දහවට තරගයක. මේ තමයි ඇත්තටම ඉතාම වැදගත් කොටස කියන්නටත් පුළුවන්. අනිවාර්යෙන් ඔබ තරගය හොඳින් ආරම්භ කිරීමට නම් ඔබ තරගයට පෙර සූදානම් වන කොටස ඉතාමත් හොඳින් කර සිටිය යුතුයි. අපි මේ දකින්නේ ඒ ක්‍රීඩකයන් යහුසුලුව තමන්ගේ ආරම්භයන් පිළිබඳ සැලකිලිමත් වෙමින් තිබෙන්නේ. ඉතින් අසංක තරගය ඉක්මනට ආරම්භ වෙනවා නම් මේ ක්‍රීඩකිනුත් ඉතාම කැමති. ඔව් අපි උද්වේගකර තරග කිහිපයක්ම නැරඹුවා මින් පෙර මේ ආසන්න වශයෙන් අවසන් වූ තරගය තමයි 18න් 15 බාලිකා අංශයේ කෙටි දුර මිශ්‍ර ධාවන ඉසව්ව. එම ඉසව්වේදී අප දුටුවා ටිකක් උණුසුම් මට්ටමේ තරගයක්. නමුත් ඉන් පෙර පැවති බාලක අංශයේ තරග දෙකක් තිබුණා. ඉතාම උණුසුම්. මා හිතන්නේ මේ වසරේ හොඳම ආරම්භය ලැබුණා මලල ක්‍රීඩා තරග වාරයට. එම තරග දෙකෙන් මාරිස්ටලා විද්‍යාලය, ජෝසප් වාස් විද්‍යාලය, බෙනඩික්ට් විද්‍යාලය මේ සියලු විද්‍යාල එම තරග තුලදී තරගකාරීව ක්‍රීඩා කිරීම මේ වසරේ අනාගතය ගැන තවදුරටත් යහපත් හැඟීම් දනවන අවස්ථාවක් බවට පත් වුණා. දාවනපතේ තාම සැකසෙමින් තිබෙන්නේ තව සුළු වේලාවක් ඉතිරිව තිබෙනවා තරග ආරම්භයට. ඉතින්
තරග ආරම්භයට සූදානම් වූ පසු ඔබ හා සම්බන්ධයෙන් බලාපොරොත්තු වෙන අපි නැවතත් වෙනවා ප්‍රධාන පාලක මැදිරියට. Ritzbury within. The ball really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Witness the thrill of the big match season, where school pride is on the line and තුන්වැනි රිට්ස්බරි සහයදිවීමේ සැනකෙළියේ 18න් පහළ බාලකංශයේ මීළඟ තරගයට අයත් සූදානම් වන්නේ. ශාන්ත පීතර විද්‍යාලය මාතෘ අංක 3 අංක 283 මහනුවර ත්‍රිත්ව විද්‍යාලය මාතෘ අංක 4 139 කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය මාතෘ අංක 5 අංක 310 වෙනපුව ශාන්ත ජෝසෆාස් විද්‍යාලය මාතෘ අංක 6 247 මිගමුව මාරිස්ටලා විද්‍යාලය මාතෘ අංක 7 382 කොළඹ ශාන්ත ජෝසප් විද්‍යාලය මාතෘ අංක 8 අංක 236 තිබිරිගස් කටුව මාරිස්ටලා විද්‍යාලය මාතෘ අංක 9 තරග නවදී ඒ තමයි සහභාගී වන කණ්ඩායම. ඔබ දකින්නේ ජෝසප් වාස් විද්‍යාලීය ධාවකයා ප්‍රබල ධාවකෙක්. ඒ වගේම තවත් ප්‍රබල පාසල් කිහිපයක්ම මේ තරගයට සහභාගී වෙනවා. මෙන්න මේ වන විට ලකුණු සටහනේ ඉදිරියෙන් සිටින බෙනඩික් විද්‍යාලීය සමාජිකයා. මෙන්න ත්‍රිත්ව විද්‍යාලය, ඔහුට පිටුපසින් ශාන්ත පීතර විද්‍යාලය. ක්‍රීඩකයින් සූදානම්. ක්‍රීඩකයින් සියල්ල දැන් රැඳී සිටිනවා මේ ආරම්භක සංඥා ලබා දෙන තුරු. තරගය ආරම්භයි. මේ ක්‍රියාත්මකයෙන් පවතින්නේ වයස අවුරුදු 18න් පහළ බාලක මීටර් 104 සහය දීමේ අවසන් තරගය පළමු යෂ්ටි හුවමාරු කලාපයේ සූදානම්. මෙන්න පළමු යෂ්ටි හුවමාරුව. පිටත මන්තිරු 4ේම ධාවකයින් එකම පරතරයක් තබාගෙන ධාවනයේ යෙදෙන්නේ. අලංකාරයි දර්ශනික වශයෙන්. නමුත් දර්ශනවල අලංකාරය නොවේ. තරගයේ අලංකාරයට ගියොත් ජෝසප් වාස් විද්‍යාලය මෙන්න දැන් ඉදිරියට පැමිණෙනවා. මාරිස්ටලා විද්‍යාලය සමගින් ප්‍රබල සටනක ඇතුළත මන්තිරු වල. ඒ වගේම ශාන්ත ජෝසප් විද්‍යාලයත් හොඳ සටනක් ලබා දෙනවා පිටත මන්තිරුවෙන්. දැන් ජෝසප් වාස් විද්‍යාලයට පැහැදිලි ඉදිරියක් ලැබෙමින් තිබෙන්නේ. පැහැදිලි ඉදිරියක්. නමුත් හොඳ සටනක් පිටුපසින් ලැබෙනවා. දෙවනි ස්ථානය සඳහා විශාල සටනක්. මා හිතන්නේ ශාන්ත ජෝසප් විද්‍යාලයට දෙවනි ස්ථානය ලැබුණා විය යුතුයි. ජෝසප් වාස් විද්‍යාලය පහසුවෙන් ජයග්‍රහණය කළ එම තරග ඉසව්ව. සූපරිගණයේ ධාවනයක් ශාන්ත ජෝසප් වාස් විද්‍යාලයේ අවසන් ධාවකයා. ඔව් විශාල පරතරයක් නිර්මාණය කර උත්සාහ කරා. හොඳ පරතරයක් නිර්මාණය කරා. මෙන්න දැන් ජයග්‍රාහකයා බොහෝ විට දෙවනි ස්ථානයේ ශාන්ත ජෝසප් විද්‍යාලය බිය යුතුයි. මෙන්න තරග නිමි කාලය තප්පර 42.77යි. මෙන්න නැවතත් විශේෂ අවස්ථා. තරග ආරම්භයේ සිටම මේ ක්‍රීඩකයන් හොඳ පරතරයක් සහිතව ධාවනය කරා. එකම මට්ටමකින් තමයි ධාවනය කරේ. මෙන්න මේ යෂ්ටි හුවමාරුව. මෙන්න බලන්න එකම පරතරයක් තිබුණේ ඒ මොහොත වන විට. මේ යෂ්ටි හුවමාරුව සිදුවන විටදීත් අවසන් ධාවකයන් සිව් දෙනාම එකම මට්ටමේ Tamanගේ යෂ්ටිය ලබා දුන්නේ සගයන් වෙත. කෙසේ වෙතත් අවසන් යෂ්ටි හුවමාරුවේදී සියල්ල වෙනස් වීමට භාජනය කරමින් ශාන්ත ජෝසප් වාස් විද්‍යාලයේ ධාවකයා වේගවත් ඉදිරියක් ලබා ගත්තා. ඔහුට හොඳ සටනක් ලබා දුන්නා ශාන්ත ජෝසප් විද්‍යාලය. ඒ වගේම තෙවැනි ස්ථානයට පත් වුණා බෙනඩික් විද්‍යාලය ඉතාම දශම ගණනකින්. ඒ වාරයේම මේ මීටර් 104 සහය දීමේ තරඟ ක්‍රියාත්මක වන්නේ. ඔබ යොමු කරන දශමයක් ඇති. ඔබව පරාජය කරන්න මෙන්න තරඟ නිමි කාලය නැවතත් තාප්පර 42.77යි.
එන් තවත් තරඟයක උණුසුම එස තවත් මීටර් 146 දී මේ තරඟයක අවසානයේ උණුසුම දකිද්දී අපි සූදානම් තවත් කෙටි විරාමයක් ගන්න. ඉතින් විරාමයෙන් පසු අපි නැවත සම්බන්ධයෙන් බලාපොරොත්තුෙන් සමු ගන්නවා. රැඳී සිටින්න අප සමග. Ritzbury White ශ්වේත සීනයක සොඳුර මෙහෙර. Ritzbury Bubbles. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo chunky තමයි වචනේ. chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. chunky වණ්ඩියක මම යන්නේ. chunky ලිඳෙන් ඇදගෙන නාලා. chunky club එකේ වැඩ දාලා. chunky නංගි මගේ ආදරේ. chunky කියන්නේ මටද ඔයා? chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? chunky chalks stay දෙන දෙයි. So hunky so crunchy it drops. chunky chalks love chunky live chunky chunky chalks. St. Peters are the champions. Congratulations. And Dialog College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. Ritzbury within. පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White ශ්වේත සීනයක සොඳුර මෙහෙර. Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties.
Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky tamai wachane. Chunky and then manga herenne. Chunky wandiya ka mama yanne. Chunky lindeng edagena nala. Chunky club එකේ වැඩ දාලා. Chunky nange mage ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky Chalks stay දෙනදේ. So hunky, so crunchy, you trust Chunky Chalks. Love Chunky, live Chunky, Chunky Chalks. Ritzbury within. Just a little bit of පාදුවට ඉහළින් පාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury within. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුර මෙහෙර. රසයක් අලුත්ම Ritzbury Bubbles. just a little bit of පාදුවට ඉහළින් පාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare.
Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chocks they දෙන දෙයි. So hunky, so crunchy, you trust. Chunky chocks, love Chunky, live Chunky, Chunky chocks. St. Peters are the champions. Congratulations. And Eastbourne College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League. Coming soon. Ritzbury වෙතින් පිටිපන්දුවට ඉහළින් හර ස්ථානගත කිරීම ThePapare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White ශ්වේත සීනයක සොඳුර මෙහෙර Hello and welcome back to Mahinda Rajapaksa Stadium in Diyagama. It is final day action of the third Ritzbury Relay Carnival. Mahinda Vidyalaya තරගනවදී මන්තිරංකතෝන අංක 325 කොළඹ රාජකීය විද්‍යාලය මන්තිරංක 4 121 පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය මන්තිරංක 5 140 කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය මන්තිරංක 6 284 මහනුවර ත්‍රිත්ව විද්‍යාලය මන්තිරංක 7 භාවිතන්න වේ මන්තිරංක 8 169 කොළඹ ශාන්ත පීතර විද්‍යාලය මන්තිරංක 9 391 කොළඹ ආනන්ද විද්‍යාලය This is all set for this final of under 20 boys 4 into 100 meters. Joining with me, Dinan Ranavira. Dinan, very good afternoon. Here we go. Yes, good afternoon, Malinda. As the boys under 20 4 into 100 meter finals has commenced. 391 currently leading the way so far. It's going to be a crucial exchange of baton, and here we go. St. Benedict's College
going towards that final baton exchange, and here comes St. Benedict's College and Trinity College leading the way, but St. Benedict's College comprehensively seals the win in this under 20 boys 4x100 meters final. Definitely the Bens have secured that victory with a timing of 42.09 seconds. As from the get-go, they looked like all money. Since that third baton exchange, it was St. Benedict's College with the advantage. And, winning it quite comprehensively with an unassailable lead against the runner-up Trinity College Candy. And 42.09 seconds the final timings, and we all set now for this under 16 girls 4x400 meters final starting 11. It's starting from second lane 256 St. Joseph's Balika Vidyalaya from Kegol, and lane number 3 175 Vidyakara Balika Vidyalaya Maharagama Ananda College from Chilo in that fourth lane, and Girikathena Central College in that fifth lane. Sixth lane Valale Ratnayaka Central College. Seventh lane Lyceum International School from Vattala. 8th lane Good Shepherd Convent from Colombo, and 9th lane Gamini Madhya Mahavidyalaya from Bentota. It's plenty of final actions to be take place in this latter part of the day. Before moving towards that event, we are heading to a short commercial break. Ritzbury within. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App, and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. Ritzbury Bubbles. Just a little bit of
පාදුවට ඉහළින් පාර ස්ථානගත කිරීම. On the Papare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky Chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, good trust. Chunky Chalks, love Chunky, live Chunky, life rocks. Chunky Chalks. St. Peter's are the champions. Congratulations. And Ritzbury College are champions of the President's Trophy. St. Peter's College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League. Coming soon. Ritzbury within. කෙටි පාදුවට ඉහළින් පාර ස්ථානගත කිරීම. On the Papare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky Chalk stay දෙන දෙයියෝ. So hunky, so crunchy, good trust. Chunky Chalks, love Chunky, live Chunky, life rocks. Chunky Chalks. Ritzbury within.
Just a little bit of පාදුවට ඉහළින් පාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare කමින් ගමට සුබ නැකත් උදා වෙන්නේ ආරුද වේසේ පිරවී තිරි දෝරි ගලා යන්නේ moving water රස සිනා වගලන්නේ බක් මහා සිරිය රිට්ස්බරි සමගින් රටම රස කරන්නේ ශ්‍රී ලංකාවටම රස පිරුණු අවුරුද්දක් Ritzbury වෙතින්. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury Wild. ශ්වේත සීනයක සොඳුර මෙහෙර. රසයක් අලුත්ම Ritzbury Bubbles. just a little bit of පාදුවට ඉහළින් පාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වන්දියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky Chalk stay දෙන දෙයියෝ. Hello, and it's all set for these under 16 girls 4x400 meters relay final. දවනපති ආරම්භ කිරීමට සූදානම් ඉසවංක 327 වයසවරුදු 10-15 බාලිකා මීටර 404 අවසන් තරඟය. 10-15 බාලිකා මීටර 404 අවසන් තරඟයේ මන්තිරු අංක පිළිවෙල දෙවන මන්තිරුවේ සිට මන්තිරු අංක 2 තරඟ අංක 256 කෑගල්ල සන්ත ජෝසප් බාලිකා විද්‍යාලය මන්තිරු අංක 3 තරඟ අංක 175 මහරගම විද්‍යාකර බාලිකා විද්‍යාලය මන්තිරු අංක 4 තරඟ අංක 271 හලාවත ආනන්ද බාලිකා විද්‍යාලය මන්තිරු අංක 5 තරඟ අංක 311 ගිනිගත්තේන මධ්‍ය මහා විද්‍යාලය මන්තිරු අංක 6 තරඟ අංක 240 වලනේ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය මන්තිරු අංක 7 තරඟ අංක 205 වතන ලයිසියම් ජාත්‍යන්තර පාසල
මන්දිරවංකාට තරඟංක 189 කොළඹ යහපත් එඬේරාගේ කන්‍යාරාමය මන්දිරවංක 9 තරඟංක 198 බෙන්තොට ගාමිණී මධ්‍ය මහා විද්‍යාලය Here we go. It start off under 16 girls 4x400 meters relay final. It's 198 is leading the way so far. Bentota Gamini Madhya Mahavidyalaya. It looks like is more changes in those places. Now it's 311 and 246 battling hard for that first place. A long way to go. Here's the first baton exchange. Walalay Ratnayaka at that 240. It's leading the way so far. Yes, a tight competition going on with Ginikathena Central College and Walalay Ratnayaka Central College. Well, and also it's a 175, giving a good challenge as well. Maharagama Vidyakara Balika Vidyalaya at Ginikathena Central College currently in that first place. Yes, 1, 2, 3 have separated. Rather 1 and 2 have quite the lead so far. But all competitors have now engaged in acceleration a bit, reaching the final few meters as they exchange batons. So they would want to keep their 100% when handing over and cut down the lead as Ginikathena Central College have now taken the lead. This seems to be going in all paces, followed by Walalay Ratnagara Central College. Current two leaders that lead representing Ginikathena Central College have now slowed down a bit, while Walalay Ratnagara Central College athlete has now is closing in on her. As that lead reducing now, and here go Walalay Ratnayaka runner come out on top so far now. Yes, I believe she paced her run quite brilliantly. Now reaching the final few yards as she puts in a bit more extra effort, trying to extend the lead as much as possible in the third baton exchange. And here comes the final baton exchange. Walalay Ratnayaka leading the way with a comprehensive margin as well. Yes, indeed, it's quite the distance she has built up from the second place so far against the Ginikathena Central College athlete. As we approach the final bender, seems like Walalay Ratnayaka athlete will comprehensively go over. You can see a bit of acceleration coming in from the back. As we approach the final few meters, you can see Walalay Ratnayaka will win the event.
followed by a tight competition for second and third position. In fact, there you go, 198. Bedora Gamini Madhya Mahavidyalaya as well. Yeah, coming in second place as we can see 4 minutes 10 seconds and 61 milliseconds for the winner of the 4x400 meter under 16 girls final. So we take a quick replay how the race began. As Ginikathena Central College leads. Yes, they had themselves in a quite comfortable situation in the beginning, but seems like one of their runners couldn't pace their run. But have to appreciate the fact that Valaya Ratnayaka Central athletes did quite well. All four of them. It was a team effort, and the final lapper definitely persevered and came out on top. There we go. Next will be under 16 boys 4x400 meters final starting lineup. Starting from second lane, Lyceum International School from Vattala, Sujata from Rambukana, and Dharmaraja College, Candy from that fourth lane. Fifth lane is St. Joseph's Was College, Venapur. Sixth lane, St. Benedict's College, Kalambu. And seventh lane, Maristella College, Nigambu. And eighth lane, Royal College, Kalambu. And followed by in that ninth and final lane, Maristella College, Timbirikas Katua. Is the clear favorites for the upcoming boys under 16 4x400 meter final is definitely have to be St. Benedict's College, Maristella College, Nigambo. Even Royal College did quite well in the 4x100 meter event. So definitely can't count them out of the race. Once again, plenty of time left for this event. Under 16 boys 4x400 meters relay final. Before that, we are heading for another short commercial break. Ritzbury within. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App, and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුර මෙහෙර.
රසයක්. අලුත්ම Ritzbury Bubbles. Just a little bit of පාදුවට ඉහළින් හාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chocks they දෙන දෙයියෝ. So hunky so crunchy your chocks. Chunky chocks. Love chunky live chunky. Chunky chocks. St. Peters are the champions. Congratulations. And Eastbourne College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. Ritzbury within. කෙටි පාදුවට ඉහළින් හාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White. ශ්වේත සීනයක සොඳුර මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chocks they දෙන දෙයියෝ. So hunky so crunchy your chocks. Chunky chocks. Love chunky live chunky. Chunky chocks. Yes, welcome back to Diyagama Mahinda Rajapaksa Stadium as the dignitaries of today's proceedings have been welcomed. We are moments away from commencing the boys under 16 4x400 meter final. As the Western Band of Homagama Mahavidyalaya
escorts the chief guest and the rest of the dignitaries to their seats. We're entering the climax scene here in the third Ritzbury Relay Championship 2025 organized by Sri Lanka Schools Athletic Association. It's the third and final day. Now we're entering the final quarter of today's proceedings. Band display. As the dignitaries have taken position in their seats. Suppose Mahinda, they are now sitting in the best seats in the house as they are right in front of the finish line. We're almost here at the conclusion of 3 days of thrilling athleticism at its peak. Sri Lanka schools, the local school talent have showcased their abilities and capabilities in the track. While we await the commencement of the under 16 boys 4x400 meter finals, we bring a live score update from the 43rd limited over encounter between St. Anthony's College Kandy and Trinity College Kandy. Currently at the end of 27 overs, Trinity College 118 runs for 5. As you can tune in to Dialog channel number 62 on your televisions, and of course you can watch it live on ThePapare.com. We're about to commence the event. මාතිරාක 343 රබුකන සුජාතා කනිෂ්ඨ විද්‍යාලය මාතිරාක 4 393 මහනුවර ධර්මරාජ විද්‍යාලය මාතිරාක 5 309 වෙනපුව ශාන්ත ජෝසපස් විද්‍යාලය මාතිරාක 6 අංක 138 කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය මාතිරාක 7 අංක 246 මීගමුව මාරෙස්ටලා විද්‍යාලය මාතිරාක 8 323 කොළඹ රාජකීය විද්‍යාලය
මාතිරාංක 9 235 තිබිරිගස්කඩුව මාරිස්සලා විද්‍යාලය. It's going to be another great game of relay final of this 160 under 16 boys 4x400 meters relay final. Yes, indeed, Melinda. The clear favourites, St. Benedict's College, Maristella College, at lane number 6 and 7 are to watch out for. Here we go. It's all started. Currently, it's Maristella College, Tibirigas Katua. The slide ahead, but with that bend, Maristella College, Nigambo. On 323, it's Royal College Colombo as well. And now St. Benedict's College from that 138 number is heading towards that first place. Yes, the current leaders, Maristella College, both Timrigas Katua and Nigambo, along with Benedict's College Colombo and Royal College Colombo, as Benedict College exchange battles first, as in a couple of meters they will cut back in to the first lane. Is St. Benedict's College now extending that lead as well. Few changes also happened there. Now 309, it's St. Joseph Vaz College from Vednapur, and followed by 343 Rabukana Sujata Vidyalaya. St. Benedict's College clearly had the upper hand, but 309 St. Joseph was trying hard to overtake. This is the final baton exchange, and now St. Joseph Vaz College. There's a loud cheer coming in as St. Joseph Vaz College Venapur has taken the lead from St. Benedict's College. A brilliant run there from the Joseph Vazian. He's extending that lead as well now. St. Joseph Vaz College Venapur, followed by St. Benedict's College. And a huge cheer coming in for the Vazian as he's approaching the final baton exchange, as St. Joseph Vaz Venapur is clearly in front, followed by St. Benedict's College Colombo. And then Maristella College Nigambo from that 246. So peak entertainment as the athlete from St. Joseph Vaz College Venapur is in the lead with quite the comprehensive gap build up between him and his second place runner. As we approach the final bender, he will now accelerate, but will the Benedictine pull out something extraordinary? So you can see he's pulling in those long strides, but seems like it's too late, as the athlete from St. Joseph Vaz Venapur wins the under 16 boys 4x400 meter final quite comprehensively, followed by St. Benedict's College Colombo and Maristella College Nigambo in third place. Yes, indeed, St. Joseph Vaz College Venapur are the winners. Here we can see 3 minutes 31.65 seconds. The final timing from that St. Joseph Vaz College. The entire athletic team, as you saw earlier, supported and was behind those athletes who participated in the relevant event. Right until the second exchange, it was St. Benedict's College, but straight through when
straight after that, it's all St. Joseph Vaz College Venapur, who never looked back, kept on increasing their lead without any doubt whatsoever, clinched the under 16 boys category. It was a brilliant running in the end from that St. Joseph Vaz runners clinched the win in this under 16 boys category. You can see these under 18 girls 4x400 meters final starting lineup, starting from second lane. Nimala Maria Balika Mahavidyalaya from Jayala, Sumana Balika Vidyalaya Ratnapura, and Ladies College Colombo in that fourth lane. Holy Family Convent from Bambalapitiya, and Valalai Ratnayaka Central College from that sixth lane, and Samudra Devi Balika Vidyalaya from Nugegoda, and followed by Lyceum International School Vatal in that eighth lane. දවනපතේ ආරම්භ කිරීමට සූදානම් ඉසවංක 329 වයසරදු 18න් පහළ බාලිකා මීටර 404 අවසන් තරඟය 18න් පහළ බාලිකා මීටර 404 අවසන් තරඟයේ මන්තිරු අංක පිළිවෙල දෙවන මන්තිරුවේ සිට මන්තිරු අංක 2 තරඟ අංක 232 ජයන නිමල මරියා බාලිකා විද්‍යාලය මන්තිරු අංක 3 තරඟ අංක 303 රත්නපුර සොමනා බාලිකා විද්‍යාලය මන්තිරු අංක 4 තරඟ අංක 111 කොළඹ කාන්තා විද්‍යාලය මන්තිරු අංක 5 තරඟ අංක 135 බම්බලපිටිය ශුද්ධ පොලේ කන්‍යාරාමය මන්තිරු අංක 6 තරඟ අංක 241 වලලේ රත්නායක මධ්‍ය මහාවිද්‍යාලය මන්තිරු අංක 7 තරඟ අංක 139 නුගේගොඩ සමුද්‍ර දේවී බාලිකා විද්‍යාලය මන්තිරු අංක 8 තරඟ අංක 206 වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල Up next, the under 18 4x400 meter finals girls event. Can surely expect Holy Family Convent Bambalapitiya, Valale Ratnayakara CC, and even Ladies College Colombo to be the top competitors in this event, as we can only wait to find out as the event is underway. Currently it's 200 and Lyceum Vattala. Yes, Lyceum International School Vattala with the lead so far. Vital that they cover as much as the ground as they could, as soon as the first lap is done they will cut back into the first lane. And now it's Valalai Ratnayaka runner is gaining the lead. Indeed, Valalai Ratnayaka Central College has dominated today's proceedings in all aspects, as now the baton is being exchanged for the first time by them. They will surely go on to compete as the favorites. Lyceum International School Vattala in second place, surely in pursuit of winning this event, as now they cut back into the first lane.
And strong sprint from that. Yes, long strides coming in from Lyceum International School Vattala athlete, as she is definitely hungry for the lead and surely passionate enough to do her very best and hand over the baton as fast as possible. But seems like Valeree Ratnayakara Central College athlete is now coming over from the right hand. Once again, Valeree Ratnayakara moves up to that place, and here comes the second baton exchange. Yes, fierce competition for the first place between Lyceum International School Vattala and Valeree Ratnayakara Central College, followed by Holy Family Convent Bambalapitiya. Yes, it's going to be the crucial pace before heading towards that final baton exchange. So right now it's the girls from Valeree Ratnayakara Central College who seems to be in quite a comfortable position in this part of the race. She's a little bit slowed down, and that Lyceum International School runner trying hard. Yeah, approaching the final baton exchange as Valeree Ratnayakara Central College is in quite the comfortable situation, as it's just a battle between them and Lyceum International School Vattala. In third place we have Holy Family Convent Bambalapitiya, but you can see the determination in the face of the athlete from Valeree Ratnayakara Central College. The Lyceum International School Vattala athlete is in pursuit, but the lead is far too much for her to cover on her own, as the final bend for Valeree Ratnayakara Central College. Yes, indeed, Valeree Ratnayakara leading the way so far, heading towards that finish line, and they have clinched that under 18 girls 4x400 meters final, followed by number 206 Lyceum International School, and then third place for 135 Holy Family Convent from Bambalapitiya. Just from the get-go, it was Valeree Ratnayakara Central College. As you can see the final timing confirmation, it's 4 minutes to 34. Valeree Ratnayakara Central College. As straight after that first baton exchange, they just helped themselves and gained an unassailable lead in this event. So we take a replay. Look at the replay. So always them versus Lyceum International School Vattala for that number 1 position. At that time, Lyceum International School had a great opportunity, but after this, the lead extended by that Valeree Ratnayakara third runner. Yes, the third lap runner, third and fourth lap runner. In fact, for Valeree Ratnayakara Central College, absolutely just destroyed the competition. I'd say without any doubt whatsoever, came out on top, winning the under 18 4x400 meter girls final. With the timing of 4 minutes 2.30 seconds. And this is under 18 boys 4x400 meters final starting lineup, starting from second lane, Loyola College Talukotua, followed by Trinity College Kandy in the third lane, and fourth lane St. Benedict's College Colombo, and fifth lane Holy Cross College Kalutara,
followed by St. Joseph Vaz Venapur in that 6th lane. 7th lane, Valalai Ratnayaka Central College, followed by in that 8th and 9th lanes, Maristala College Nigambo and Vangi Kupura Madhya Mahavidyalaya Boralanda. මාධ්‍යරාංක දෙක 383 මහනුවර ත්‍රිත්ව විද්‍යාලය මාධ්‍යරාංක 4 139 කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය මාධ්‍යරාංක 5 අංක 340 කළුතර සිරිකුරුස විද්‍යාලය මාධ්‍යරාංක 6 310 වෙනපුව ශාන්ත ජෝසෆාස් විද්‍යාලය මාධ්‍යරාංක 7 අංක 278 වලල රත්නායක මධ්‍ය මහාවිද්‍යාලය මාධ්‍යරාංක 8 අංක 247 මීගමුව මාරෙස්ටලා විද්‍යාලය මාධ්‍යරාංක 9 අංක 101 බොරලන්ද වංගිය කුඹුර මධ්‍ය මහාවිද්‍යාලය Getting ready for this under 18 boys 4x400 meters final. Going to be another cracker, surely. Yes, the watch out for the boys from St. Joseph Vaz Venapur at lane number 6, as well as lane number 8 Maristella College Nigambo. Can't count the boys from St. Benedict's College Colombo and Trinity College Kandy out of the race. When I've been told the Holy Cross College Kaludara team is quite fancied in this event. As Vangi Kumura Madhya Mahavidyalaya currently leads the way in that 101 and followed by Maristala College and Valalai Ratnayaka now heading towards that first pattern exchange. It's quite interestingly, all of them are almost simultaneously exchanging patterns. We'll have to wait and watch who takes the advantage when the cutting in of the first lane happens. As for now, it's in second place St. Benedict's College. In the lead we have 340 Holy Cross College Kalutara. And yes, but Valalai Ratnayaka College once again coming in from the outside, just like that, takes the lead. In pursuit is the Benedictine, who is having a fierce competition here in this under 18 boys 4x400 meter finals. So 5 runners fighting for that first place right now. It's now 310. St. Joseph Vaz Venapur in first and second place. Yet again St. Joseph's Vaz Nigambo, sorry, Maristella College Nigambo, I beg your pardon. Now yet again quite the competition at 1, 2, 3 and 4, especially 247. You can see Maristella College Nigambo and Valalai Ratnayaka Central College in 1 and 2 respectively. Maristella College and now it's Valalai Ratnayaka trying hard once again. Coming in from the outside is 310. St. Joseph Vaz College Venapur. Absolute scenes here as now final baton exchange as St. Joseph's College hands it over first to their final lapper as he accelerates, and followed by the Benedictine. There we go. And the Valalai Ratnayaka Central College athlete. It's St. Joseph Vaz Venapur, followed by Valalai Ratnayaka Central College and St. Benedict's College, as St. Benedict's College comes in from the outside in pursuit of that second place. Comfortable leader, not so comfortable, I believe, as the final bend is being taken. St. Joseph's Vaz Venapur is in number 1 as the athletes have now put in their long strides ahead. The Vazian has
separated himself from his competitors, who will now go on to win this quite comprehensively. A huge roar coming in from the crowd as St. Benedict's College coming in second place. But the winner of this event, under 18 4x400 boys final, is St. Joseph Vas Colombo. Yes, indeed. That's a brilliant run. And look at that time in 3 minutes, 23.49 seconds. Absolutely brilliant from St. Joseph Vas College. Went up. Yes, they dominated the under 16 age category as well in this 4x400 meter event. And now they have taken home the under 18 age category as well. You can see it was that change in lanes which they took to their advantage, as they didn't look back right after that second baton exchange. It was St. Joseph Vas who had the lead, and they maintained that lead. The sheer determination. You can see Valale Ratnayakara and St. Benedict's College tried really hard to overcome that Vasian, but not the case, as he perseveres and prevails. Is at one point that Maharashtra College Nigambo come out on top, but after that final baton exchange, they missed out to gain that top 3 spots as well. Now it's time for the under 20 girls 4x400 meters final. Only 4 teams here, starting from second lane, Janadipati Vidyalaya Ambakasduwa, followed by Lyceum International School Vattala, and Janadipati Balika Vidyalaya Navala, followed by in that 5th lane Valala A. Ratnayaka Central College. ධාවන පතේ ආරම්භ කිරීමට සූදානම් ඉස්වංක 227 වයසවරුදු 25 බාලිකා මීටර 404 අවසන් තරගය. වයසවරුදු 25 බාලිකා මීටර 404 තරගයේ සවවේ මන්තිරුවංක පිළිවෙල දෙවන මන්තිරුවේ සිට මන්තිරුවංක 2 තරගාංක 106 අඹගස්දොව ජනාධිපති විද්‍යාලය. මන්තිරුවංක 3 තරගාංක 207 වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල. මන්තිරුවංක 4 තරගාංක 196 නවල ජනාධිපති බාලිකා විද්‍යාලය. මන්තිරුවංක 5 තරගාංක 242 වලලේ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය. ආරම්භ කිරීමට සූදානම්. As it's time for the girls under 20 4x400 meter finals. We have just 4 competitive schools with Valale Ratnayakara Central College and Lyceum International School Vattala the favorites, but let's see Valale Ratnayakara clinch the under 18s as well as the under 16s. So Lyceum International School would want to draw final blood here, as they are in lead. So Lyceum International School Vattala, the current leaders, followed by Valale Ratnayaka Central College. They seems to mean all business as 207 Lyceum International School currently leading the way,
followed by 242 Walale Ratnayaka Central College, and then 106 Ambagastuwa Janadipati Vidyalaya. Here, huge cheers coming in for the athlete representing Lyceum International School Wattala, as she seems to be quite comfortable here and seems to be looking like she's gonna win this event, as she has gained quite the lead against the Walale Ratnayaka Central College athlete. Surely she must go on to win this event, but you never know. There's a final battle exchange left, so it's the fight in the athletes of Walale Ratnayaka Central College that will there's a clear advantage so far for Lyceum International School. Final battle exchange has happened as Lyceum International School Wattala has taken the lead, has continued the lead, I'd say. She seems to be hungry for that final finishing line, as there's no one quite close to her. In the second place, we have Walale Ratnayaka Central College, who would like to trouble the athlete at number 1 position so far, as the athlete from Lyceum International School Wattala coming, trying to bring it home for her school, with huge cheers coming in from the crowd. A couple of meters left, as she will now definitely win this under 20 4x400 meter. Seems to be a final pattern exchange, but nevertheless it's still Lyceum International School Wattala. Definitely a clear advantage for Lyceum International School, with a massive lead as well. They're up and running for the first place in this under 20 girls 4x400 meters final. Look at that gap, absolutely brilliant from them. Yes, talent and skill wise they seem to be quite ahead of the rest of the athletes, as now they bring it home. Walale Ratnayaka Central College won the under 16 and under 18, but the under 20 goes to Lyceum International School Wattala, who records a brilliant 3 minute 57.52 timing. Yes, and Walale Ratnayaka from that 242 finishes the game with that second place, and followed by number 106 Ambagastuwa Janadipati Vidyalaya. Comprehensive win for Lyceum International School Wattala in this under 20 girls 4x400 meters final, with a timing of 3 minutes 57.62 seconds. There we go, the winning team in that under 20 girls 4x400 meters final, Lyceum International School Wattala. So we take a look at the replay here. From the get-go, it was Lyceum International School Wattala who was bound to win this event. Once they gained the lead, there were no stopping them. Lyceum International School. Great effort from each of the teammates. Lyceum International School with in the end an easy win for them.
followed by Valale Ratnaik in that second place. Yes, up next we'll have the under 20 boys 4x400 meter final as here we can see under 20 boys 4x400 meters final starting lineup, starting from second lane, St. Joseph Vaz College Vennapur, Valale Ratnaik Central College in that third lane, Kandy Vidyartha College, St. Sebastian's College Morotua, Rahul College Mathar in that 6th lane, Maharashtra College Nigambo in that 7th lane, and followed by in the 8th and 9th lanes St. Benedict's College Colombo and Maharashtra College Timbirigas Katua. දැන් ආරම්භ කිරීමට සූදානම් වයස 25 බාලක මීට 404 සහයදීම අවසන් ධාවන තරගයේ මාන්තිරාංක පිළිවෙලින් ඇතද මාන්තිරයේ සිට මාන්තිරාංක 1 භාවිතා නොවි දෙවන මාන්තිරව අංක 311 වෙනපුව ශාන්ත ජෝසපාස් විද්‍යාලය මාන්තිරාංක 2 279 වලල්ල රත්නායක මධ්‍ය මහ විද්‍යාලය මාන්තිරාංක 4 අංක 351 මහනුවර විද්‍යාර්ථ විද්‍යාලය මාන්තිරාංක 5 අංක 174 මොරටුව ශාන්ත සෙබස්තියන් විද්‍යාලය මාන්තිරාංක 6 අංක 305 මාතර රාහුල විද්‍යාලය මාන්තිරාංක 7 248 මීගමුව මාරස්ටලා විද්‍යාලය මාන්තිරාංක 8 140 කොළඹ ශාන්ත බෙනෙඩික් විද්‍යාලය මාන්තිරාංක 9 237 තිබිරිගස් කඩුව මාරස්ටලා විද්‍යාලය Going to be another cracking contest we will see between St. Joseph Vaz College Valale Ratnaik Vidyartha College Kandy, St. Sebastian's College from Morotua, Rahul College from Mathar, Maharashtra College Nigambo, St. Benedict's College and Maharashtra College Timbirigas Katua set to compete in this under 20 boys 4x400 meters final. Here we go. This is the final event in the schools segment in this third Ritzbury Relay Championship 2025 organized by Sri Lanka Schools Athletics Association. As leaders come out now, the Maristella College Tibirigas Katua followed by St. Benedict's College Colombo, current leaders, but the climax of this race will begin as soon as the athletes cut into the lane number 1 and compete. But as for now, it's St. Benedict's College Colombo who will reach that advantage early on. Yes, indeed. Excellent so far from St. Benedict's College with a good lead as well. Yes, sir. There we go. So they're followed by Rahul College Mathar in second place, and there's quite a bunch of athletes battling it out in for second, third and fourth position, as St. Benedict's College Colombo is dominating this under 20 4x400 boys final, as now Rahul
College Matara is in second place. And now it's a second baton exchange. Here we go. St. Benedict's College leading the way comprehensively so far. Followed by Rahula College, Matara. Just as we can see, competition coming in for that second place as the athlete from Rahula College, Matara, is now in pursuit by athlete St. Joseph's was Winnapur, who is now coming in for that second place. Final baton exchange incoming as the St. Benedict's College is now moving on, changing second place leaderboard as Maristella College, Timbirigaskotua, Abigapad Nigambo has taken second place. But from the get-go itself, it was St. Benedict's College, Colombo, who had that lead, as now Maristella College, Timbirigaskotua, followed by St. Joseph Vaz College, Winnapur. Yes, it is Maristella College and Nigambo leading the way with that second place, and followed by yet another two teams fighting hard with St. Sebastian's College, Morotua. And seems like St. Benedict's College wins that under 20 4x400 event quite comprehensively, followed by Maristella College, Nigambo, and Joseph Vaz College, Winnapur. That is the final event from the schools segment, as St. Benedict's College win this quite comprehensively. Here we go, the timing 3 minutes 16.67 seconds completed by St. Benedict's College to clinch that under 20 boys 4x400 meters final. Here you can see the replays from the get-go itself. The quite determined Benedictians didn't look back. They were looking like all money as they maintained their lead right from the beginning of the race. No threat whatsoever. It was just a competition for second and third place between St. Joseph's Vaz, Winnapur, and Maristella College and Nigambo. Rahula College Matara was in the hunt, but the third and fourth baton exchanges, they just couldn't persevere. Yes, it was a comprehensive win for St. Benedict's College, but several teams fought hard for that second and third place. In the end, it's 248. Maristella College Nigambo clinched that second place. Yes, 3 minutes 16.67 seconds is the timing recorded by the champions St. Benedict's College in the under 20 4x400 men's relay, as we have a switch in comms. ජාත්‍යන්තර අත්දැකීමක් ඔබ හමුවේ දිගහැරෙන මොහොත. ශ්‍රී ලංකා 400 කණ්ඩායම දැන් සූදානම් තවත් කණ්ඩායම් 3ක් සමගින් සටන් වදින්නට. ජාත්‍යන්තර මට්ටමේ මාලදිවයින, පිලිපීනය සහ ශ්‍රී ලංකාව, එවැගේම ඉන්දියාව, ශ්‍රී ලංකා B කණ්ඩායම, ශ්‍රී ලංකා C කණ්ඩායම මේ සඳහා සහභාගී වෙනවා. මේ වෑයම ලෝක මලල ක්‍රීඩා ශූරතාවය සඳහා සුදුසුකම් ලැබීමේ හොඳ කාලයක් වාර්තා කිරීම. ඔවුන්ගේ වෑයම සාර්ථක වුණොත් ඔවුන්ට අවස්ථාව ලැබෙනවා ලෝක මට්ටමේ සුදුසුකමක් ලබන්නට ශ්‍රී ලංකාව වෙනුවෙන්. ශ්‍රී ලංකාවට ඉතාමත්ම වැදගත් තරගයක්. මෙන්න පෙළ ගැස්ම මන්තුරු අංක 3
අංක 401 මාලදිවයින, මන්තිරු අංක 4 අංක 400 පිලිපීන, මන්තිරු අංක 5 අංක 347 ශ්‍රී ලංකා A කණ්ඩායම, මන්තිරු අංක 6 අංක 350 ඉන්දියාව, මන්තිරු අංක 7 348 ශ්‍රී ලංකා B කණ්ඩායම, මන්තිරු අංක 8 අංක 349 ශ්‍රී ලංකා C කණ්ඩායම. මෙතෙක් වෙලා පාසල් වලට බෙදී තමයි ප්‍රේක්ෂකයන් ඔල්වර්සන් නැගුවේ, ප්‍රීති ഘോഷා නැගුවේ. නමුත් දැන් මේ මුළු ක්‍රීඩාංගණයම එකම රටක්සේ එකම ජාතියක්සේ ප්‍රීති ഘോഷා කරන මොහොත පැමිණ තිබෙනවා. ඔබට පෙනෙනවා ඇති ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩකයින්. ඔබට මතක නම් අරුණ දර්ශන ශ්‍රී ලංකාවේ මීටර් 400 ජාතික ශූරයා, ඒ වගේම කාලිංග කුමාරගේ ඔහුත් ජාතික ශූරයෙක්, HDR මදුෂ, සදෙව් රාජකරුණා, ඔමෙල් සිල්වා, ඉස්රු ලක්ෂාන්, ප්‍රදීප් කුමාර, අයි මදුරංග මෙවැනි ක්‍රීඩකයින් සහභාගී වෙනවා ශ්‍රී ලංකාව වෙනුවෙන්. ඉසුරු බාන්ස්, රාජිත රාජකරුණා, දිනුක දේශාන්, පබසරනිකු, ජෙරම් සංජය නිශාන්ත් ඉන්දියාව වෙනුවෙන්, ඒ වගේම මොහමඩ් අශ්ෆක්, සේතු මිශ්‍රා, ශරන් මේඝවර්ණම්, යුගාන්ක් චෞධරි, සීනිවාසන් රාමయ్య. ඒ තමයි ඉන්දියානු කණ්ඩායම. පිලිපීන කණ්ඩායම නියෝජනය කරනවා ෆෙඩරික් රැමිරෙස්, හුසේන් ලොරානා, ටොචුක්වා ඔනෝරා තිමොති, කාරිස් ලාල් රීල් පැන්ටෝනියල්. ඒ වගේම මාලදිවයින වෙනුවෙන් ඇඩම් රිෆාත්, අහමද් අබ්සාල්, හුසේන් සීක් සුවාඩ්, මොහමඩ් ලයාන් අහමඩ්. ජාත්‍යන්තර සහයදීමේ තරගයක අත්දැකීම ඔබ වෙත ගෙන ඒමටයි අපි මේ සූදානම් වන්නේ. ඊටමත් වැදගත් තරගයක් ශ්‍රී ලංකාවට වගේම අනිකුත් කණ්ඩායම් වලට. ශ්‍රී ලංකාවේ කණ්ඩායම් 3ක් මේ තරගය සඳහා සහභාගී වෙනවා. ඒ කණ්ඩායම තමයි ප්‍රධාන කණ්ඩායම. උන්ට සහාය දැක්වීම සඳහා අනෙක් කණ්ඩායම් දෙක ක්‍රීඩා කරනවා. විශේෂයෙන්ම මන්තිරු හිස්ව තිබීම උන්ටත් අපහසුවක් වන්නට හැකියාවක් තිබුණා. එය වළක්වා ගැනීමට ඒ අතරතුර ඉන්දියානු කණ්ඩායමත්, පිලිපීන කණ්ඩායමත්, මාලදිවයින් කණ්ඩායමත් ශ්‍රී ලංකාවට පැමිණීම අපටත් සතුටක්. ශ්‍රී ලංකාවට දැන් මෙන්න මුළු ක්‍රීඩාංගණයම එකම ජාතියක් වෙනුවෙන් ඔල්වර්සන් නගන මොහොත පැමිණ තිබෙන්නේ. මෙතෙක් වෙලා බෙදී වෙන්වී ඔල්වර්සන් නැගූ ප්‍රේක්ෂකයන් දැන් එකට එකවන්ව ප්‍රීති ഘോഷා නගාවි. ඔබට පෙනෙනවා ඇති මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය මේ වන විට උණුසුම් එකලු වෙමින් පවතිනවා. සියලු දෙනා උද්‍යෝගයෙන් බලා සිටින්නේ මේ තරගය දෙස. අපට පේනවා තිරේ හරි මැද අරුණ දර්ශන සිටිනවා. ශ්‍රී ලංකාව වෙනුවෙන් ඔලිම්පික් වරම් දිනාගත් ක්‍රීඩකෙක්. මේ විශේෂ නිවේදනය සටහන් කළ යුතු ඉන්දියානු කණ්ඩායමේ ප්‍රබලම ක්‍රීඩකයන් නොවේ මේ පැමිණ තිබෙන්නේ. නමුත් දුර්වල ක්‍රීඩකයන්ුත් නොවේ. හොඳ කණ්ඩායමක්. ඔබ දුටුවා නම් මේ දින තුර පුරාවටම කිසිවෙකුවත් සුළු කොට තැකිය නොහැකි. ඉතින් ජාත්‍යන්තර මට්ටමේ ක්‍රීඩකයන් තමයි දැන් පැමිණ තිබෙන්නේ. දින තුන පුරාවටම පාසල් ක්‍රීඩකයන් දක්ෂකම් දැකීම අනුතුරු පාසල් ක්‍රීඩිකාවන්ට ඉතාමත් හොඳ දෙයක් තමයි මේ. දැන් ආරම්භ කිරීමට සූදානම් 2025 රිස්බරි සහයදීමේ සැනකෙළියේ අන්තර්ජාතික ආරාධිත මීට 404 සහයදීම අවසන් ධාවන තරගය. You're about to witness an international invitation 4x400 meters men's relay. තරගයේ මන්තිර අංක පිළිවෙල නැන්දද මන්තිරයේ සිට මන්තිර අංක 1-2 භාවිතා නොවේ. මන්තිර අංක 3 අංක 401 මාලදිවයින. Lane number 3, company number 401, Maldives. මන්තිර අංක 4 අංක 400 පිලිපීනය. Lane number 4, company number 400, Philippines. මන්තිර අංක 5 347 ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම. ශ්‍රී ලංකාව වෙනුවෙන් ප්‍රථම යස්ය රැගෙන පැරිස් ඔලිම්පික බිමේ ශ්‍රී ලංකාවේ දජේ ගෞරවය රැගෙන ගිය අරුණ දර්ශන.
Lane number 5, company number 347, Sri Lanka. මාතිරු අංක 6 අංක 650 ඉන්දියාව. Lane number 6, company number 350, India. මාතිරු අංක 7 348 ශ්‍රී ලංකාව B කණ්ඩායම. Lane number 7, company number 348, Sri Lanka B. මාතිරු අංක 8 349 ශ්‍රී ලංකාව C කණ්ඩායම. Lane number 8, company number 349, Sri Lanka C. ශ්‍රී ලංකාවේ ජාතික වාර්තාව මිනිත්තු 3යි තත්පර 1.56ක්. ඒ 2023 වසරේදී පවත්වා තිබෙන්නේ. අද හොඳ දිනයක් ප්‍රේක්ෂකයන්ගේ ඔල්වරසන් නැගෙන ഘോഷාවෙන් වට වූ දිනයක්. ඒ නිසා ශ්‍රී ලංකා කණ්ඩායමට හොඳ අවස්ථාවක් තිබෙනවා අද දිනේ හොඳ කාලයක් වාර්තා කරමින් ඔවුන්ගේ සිහිනය කරා යන්නට. මෙන්න අරුණ දර්ශන එහි මූලික පුරුක. ක්‍රීඩකයන් සූදානම් සියලු දෙනා දැස් ආගෙන බලා සිටිනවා. මෙන්න ආරම්භක සංඥාව ලැබුණා. තරඟය ආරම්භ වුණා. ඊටම තොන් ධාවනයක් මැද මන්තිරුවල ශ්‍රී ලංකාව සහ ඉන්දියාවෙන් මේ අතරම ශ්‍රී ලංකා B කාණ්ඩය සහ ශ්‍රී ලංකා C කාණ්ඩයමකට අපි මතක් කළ යුතුයි. ඊටමත් හොඳ ධාවනයක දෙනවා මේ අවස්ථාවේදී. මෙන්න දැන් අරුණ දර්ශනට විශේෂ අවස්ථාවක් තිබෙනවා. මන්තිරු අංක 5 සිට ඔහු පැමිණෙනවා ඉදිරියට. හොඳ සටනක් ඉන්දියාව සහ ශ්‍රී ලංකාව අතර. දැන් අරුණ දර්ශන ඉදිරිය ලබා ගන්නවා. මේ නැම්මේ වාසියත් සමගින් ඔහුට අනිවාර්යෙන්ම හැකියාව තිබෙවි. ශ්‍රී ලංකා ක්‍රීඩකයන් දෙදෙනාත් ඔහුට සහායට ධාවනය කරන්නේ. දැන් අරුණ දර්ශන ප්‍රථම ස්ථානයේ ධාවනය කරනවා. ශ්‍රී ලංකාවට අවස්ථාවක් තිබෙනවා ප්‍රථම යෂ්ටි හෝමාරුව සිදු කරන්නට. ශ්‍රී ලංකා කණ්ඩායමේ අනෙකුත් ක්‍රීඩකයන්ගෙන් හොඳ සහායක් අරුණ දර්ශනට. හොඳ සහායක් සමගින් මෙන්න අවසන් මීටර කිහිපයක් ශ්‍රී ලංකා B සහ ශ්‍රී ලංකා C. නමුත් අරුණ දර්ශන මුලින්ම යෂ්ටි හෝමාරුව සිදු කර ගන්නවා. ඉතාමත් හොඳයි. මෙන්න දැන් දෙවැනි ධාවකයාට අවස්ථාව. ශ්‍රී ලංකාව වෙනුවෙන් වේගයෙන් ඉදිරියට ඇදෙනවා ඔහුත්. ඒ තමයි සදේව් රාජකරුණා ශ්‍රී ලංකාව නියෝජනය කරන තවත් ප්‍රබල ක්‍රීඩකයෙක්. දැන් ඔහුට අවස්ථාව ඇතුළත මන්තිරුවට පැමිණ නිදහසේ ධාවනය කරන්නට. සදේව් රාජකරුණා ඊටමත් හොඳින් තමන්ගේ සගින් දෙදෙනෙකුත් රැගෙන තමයි යන්නේ මේ අවස්ථාවේදී. පොකුරක් ලෙස ශ්‍රී ලංකාව, ශ්‍රී ලංකා A, ශ්‍රී ලංකා B, ශ්‍රී ලංකා C කණ්ඩායම් තුන ඊටමත් හොඳින් පෙරමුණ තබා ගනිමින් ගමන් කරන ආකාරය පෙනෙන්න තිබෙනවා. අනෙකුත් කණ්ඩායම් දෙක අගය කළ යුතුමයි. ශ්‍රී ලංකා B සහ ශ්‍රී ලංකා C කණ්ඩායම් දෙක. ශ්‍රී ලංකා C කණ්ඩායම හොඳ සහයෝගයක් ලැබෙනවා. මේ රජිත රාජකරුණා ඊටමත් හොඳින්. දැන් යෂ්ටි හෝමාරුව නැවතත් ආර් මදුෂ වෙත. මදුෂ ඉදිරියට ඇදෙනවා වේගෙන්. තාමත් ප්‍රථම ස්ථානයේ ශ්‍රී ලංකාව හොඳ කාලයක් වාර්තා කිරීමයි මෙහි අදිටන. වේගවත් ආරම්භයක් ලබා ගත්තා අරුණ දර්ශන. දෙවනුවට රාජකරුණා දැන් මදුෂ. ඊටමත් හොඳින් ඒ අතරම ඉන්දියාවේ ක්‍රීඩකයා මෙන්න පැමිණෙනවා. අනෙකුත් අපේ ශ්‍රී ලංකාවේ B සහ C කාණ්ඩ පරද්දන උත්සාහයක් දරනවා. නමුත් ඊටමත් හොඳයි. මේ වන විට මදුෂ තමත් ශාරීරික සම්පන්නයෙන් ශක්තිමත් ක්‍රීඩකයෙක්. හොඳින් ධාවනය දෙනවා. මෙන්න ඔහු පැමිණෙනවා අවසන් මීටර 100ට. පරතරය ඉතාමත්ම හොඳයි. වේගය ඉතාමත්ම හොඳයි. රිද්ම ඉතාමත්ම හොඳයි. ඒ වගේම පිටුපසින් හොඳ සටනක් ලබා දෙමින් ඔහුව දිරිගන්වනවා ශ්‍රී ලංකා B කණ්ඩායමේ ක්‍රීඩකයා. දැන් මදුෂ අවසන් යෂ්ටි හෝමාරුවට. මේ තමයි කාලිංග කුමාරගේ ශ්‍රී ලංකාවෙන් තවත් ප්‍රබල ක්‍රීඩකයෙක්. මීටර් 400 නම තැබූ ක්‍රීඩකයෙක්. දැන් කාලිංගට අවස්ථාව. හොඳ කාලයක් වාර්තා කරන්නට ශ්‍රී ලංකාව රැගෙන යන්නට ලෝක මට්ටමට. දැන් ඔහු පැමිණෙනවා ඉදිරියට වේගයෙන්. හැකි සියලුම වෙර යොදමින් ශ්‍රී ලංකාව වෙනුවෙන්. හොඳ කියන්නේ අපි ආය කියන්නේ කිසිම අභියෝගයක් නැහැ මේ වෙන විට කාලිංග කුමාරට. ඉතාමත්ම හොඳින් තමන්ගේ පරතරය රඳවා ගනිමින් ඉතාමත්ම හොඳ රිද්මයක මේ අවස්ථාවේදී කාලිංග කුමාර ධාවනය දෙන ආකාරය පෙනෙන්න තිබෙනවා. ඇත්තම කිව්වොත් කණ්ඩායම ක්‍රීඩකින් 4 දෙනාම එකා වගේ ඉතාමත්ම හොඳින් ධාවනය යෙදුණා. ඒ අනුව මෙන්න අවසන් මීටර් 100ට කාලිංග කුමාර ළඟා වන ආකාරය. කාලය මිනිත්තු 2යි තත්පර 54යි 55යි 56යි. දැන් අවස්ථාව තිබෙනවා ශ්‍රී ලංකාවට බලාපොරොත්තු වන කාලය වාර්තා කරන්නට. වේගයෙන් ඉදිරියට ඇදෙනවා කාලිංග කුමාරගේ ශ්‍රී ලංකා කණ්ඩායමට ජයග්‍රහණය. කාලය අපි නිල වශයෙන් බලමු. විනිසුරුවන් කෙසේද සඳහන් කරන්නේ කියා. අපේ කාල යන්ත්‍රේ නම් යහපත් කාලයක්. ඉතාමත්ම යහපත් කාලයක් අපි බලාපොරොත්තු වෙ සිටිනවා. නිල කාලය ලැබෙන තෙක්
අපි බලමු හොඳ ධාවනයක් කාලිංග කුමාරගෙන්. අපි බලාපොරොත්තු ආකාරයෙන්ම ඉතාමත්ම අනර්ග විශිෂ්ට තරගයක් අපට දැක බලා ගැනීමට හැකියාව ලැබුණා. මිනිත්තු 3යි තත්පර 5.6 බිඳුවක් සටහන් වන්නේ නිල කාලගණන යන්ත්‍රයේ. මේ දකින්නේ පුනරූපණයේ ආරම්භයේ සිටම අරුණ දර්ශන තමයි මුලින්ම දිවගියේ ඉතාමත්ම හොඳින් තරංගය ගැන අවධානයක් යොමු කරමින් ඉතාමත්ම වේගයෙන් ඔහු Tamanගේ වටය නිමා කළා. වටය නිමා කරන විට පළමු ස්ථානයට පැමිණීමට අරුණ දර්ශනට හැකියාවක් ලැබුණා. ඉන් අනතුරු ඔහු සදෙව් රාජකරුණ දෙවන ක්‍රීඩකයා යශ් ලබා ගැනීම පසුව වේගයෙන් ඉදිරියට ඇදී ගියා. ලබා දුන් පෙරමුණ එලෙසම පවත්වා ගනිමින් තරංගයේ ආධිපත්‍ය සම්පූර්ණයෙන්ම Taman සතු කර ගන්නට රාජකරුණ සමත් වුණා. පහසු ධාවනයක් තිබුණේ ශ්‍රී ලංකාවට. ඒ වගේම ශ්‍රී ලංකාවේ අනෙක් ක්‍රීඩකයන් ලබා දුන් දිරිගැන්වීම. ඒ වගේම ජාත්‍යන්තර මට්ටමේ ක්‍රීඩකයන් ඉන්දියානු, මාලදිවයින්, පිලිපීන ක්‍රීඩකයන් ලබා දුන් සහයත් අගය කළ යුතුයි. ශ්‍රී ලංකාවේ ජාතික වාර්තාවට වඩා තත්පර ආසන්න වශයෙන් 3ක 4ක පමාවක් තමයි තිබුණේ. මෙන්න කාලිංග කුමාරගේ යෂ්ටිය ලබාගත් මොහොත එතෙන් පටන් ඔහු ධාවනය කළා. ශ්‍රී ලංකාවේම වගකීම කරටගෙන අප දැක තිබෙනවා කාලිංග කුමාර ජාත්‍යන්තර පිටියේ ශ්‍රී ලංකාව වෙනුවෙන් කෙතරම් හොඳින් ධාවනය යෙදුණාද කියා. ජයග්‍රහණ පිට ජයග්‍රහණ ලබාගත් ක්‍රීඩකයෙක් කාලිංග කුමාර මෙවරත් ඉතාමත්ම හොඳින් තමන්ගේ වගකීම් මැනවින් ඉටු කළා කියන්නට පුළුවන්. ඔබ දකින්නේ තරගයේ අවසානයේ ශ්‍රී ලංකාවේ කණ්ඩායම මුලින්ම තරගය නිමා කරන නොර්ස් ශ්‍රී ලංකා B කණ්ඩායම, තුන්වෙනි ස්ථානය ඉන්දියාව කණ්ඩායම. ඉන් අනතුරු අප සූදානම් ත්‍යාග ප්‍රදාන උත්සවය සඳහා ආරාධිත අමුත්තන් පැමිණ තිබෙන්නේ. තරඟ සියල්ල අවසන්. දැන් ඉතින් ජයග්‍රාහකයින්ට ත්‍යාග ප්‍රදානය කිරීමයි මේ වේලාව. ඒ නිසා සම්බන්ධ වෙමු මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේ හඬ සමගින්.
Dedahas sesuatu sebenarnya ini sudah kawasan malu kita sangat kelabanan Ritzbury Sahai sangat kini lima berkaki sudah berhenti ada tujuh orang sangat seni ini berkini Roma tu Mahavidyalaya ada itu nama Roma tu Mahavidyalaya itu berkini ini kali ada sebenarnya itu bagi sehingga Sehingga dia adalah orang berbeda. Tapi kenapa ni sangat di dalam isu mana? Abi orang tu yang kenapa dia Roma tu Mahavidyalaya nama. සංගීතයෙන් මේ උත්සවය හැඩ කළේ හෝමාගම මධ්‍ය මහා විද්‍යාලයේ
වාදක කණ්ඩායම. හොඳයි අප තරගිසව්වල අවසානය දුටුවා මේ තරගාවලිය තුළ. නමුත් ජයග්‍රාහකයන් ජයග්‍රාහිකාවන් කවුදයි තවමත් දුටුවේ නැහැ. ඒ පිළිබඳව දැන කියා ගන්නට අපට තවත් සුළු මොහොතකින් අවස්ථාව ලැබේවි. එතෙක් ලබා ගනිමු කෙටි විරාමයක්. නැවතත් පැමිණෙනවා ඉන්පසුව ත්‍යාග ප්‍රදානෝත්සවය සමගින් තුන්වැනි රිට්ස්බරි සහායදිවීමේ සැනකෙළිය. Ritzbury within. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com. Ritzbury White, ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. Just a little bit of පාදුවට ඉහළින් පාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. චංකි ඇඳෙන් මං ඇහැරෙන්නේ. චංකි වන්ඩියක මම යන්නේ. චංකි ලිඳෙන් ඇදගෙන නාලා. චංකි ක්ලබ් එකේ වැඩ දාලා. චංකි නංගි මගේ ආදරේ. චංකි කියන්නේ මටද ඔයා? චංකි ෂාට් එකක් කනවා මෙයා. මේ චංකි පාට් මොකටද අයියෝ? චංකි චොක්ස් දෙයි දෙන දෙයි. So hunky, so crunchy, your chocks. Chunky chocks. Loud chunky, live chunky. Chunky chocks. St. Peter's are the champions. Congratulations. And Institute College are champions of the President's Trophy. St. Peter's College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League Coming soon.
Ritzbury වෙතින්. කෙටිපාදුවට ඉහළින් හාර ස්ථානගත කිරීම. ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White ශ්වේත සීනයක සොඳුරු මෙහෙර. අලුත්ම Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මතද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ chunky part මොකටද අයියෝ? Chunky chocks they දෙන දෙයියෝ. So hunky, so crunchy, your chocks. Chunky chocks. Love chunky, live chunky. Chunky chocks. Ritzbury වෙතින්. Just a little bit of කෙටිපාදුවට ඉහළින් හාර ස්ථානගත කිරීම. On ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury වෙතින්. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. Watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App and ThePapare.com.
Ritzbury White. ශ්වේත සීනයක සොඳුර මෙහෙර. Ritzbury Bubbles. Just a little bit of පිටිපත්වලට ඉහළින් පාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chocks they දෙන දෙයියෝ. So hunky, so crunchy, good chocks. Chunky chocks. Love chunky, live chunky. Chunky chocks. St. Peters are the champions. Congratulations. And Dialog College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. Ritzbury වෙතින් පිටිපත්වලට ඉහළින් පාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Ritzbury White. ශ්වේත සීනයක සොඳුර මෙහෙර. Ritzbury Bubbles. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Yo, Chunky තමයි වචනේ. Chunky ඇඳෙන් මං ඇහැරෙන්නේ. Chunky වණ්ඩියක මම යන්නේ. Chunky ලිඳෙන් ඇදගෙන නාලා. Chunky club එකේ වැඩ දාලා. Chunky නංගි මගේ ආදරේ. Chunky කියන්නේ මටද ඔයා? Chunky shot එකක් කනවා මෙයා. මේ Chunky part මොකටද අයියෝ? Chunky chocks they දෙන දෙයියෝ. So hunky, so crunchy, good chocks. Chunky chocks. Love chunky, live chunky. Chunky chocks.
Ritzbury වෙතින්. අයිබෝන් නැවතවතාව පිළිගන්නවා අධිකම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයට තුන්වෙනි දවසේ ක්‍රාමක වන්නේ තුන්වෙනි රිස්බරි සහයදීමේ සැනකෙළිය. ඉතින් දැන් තියාක ප්‍රධානෝත්සවය ආරම්භ වීමට සියලු කටයුතු සූදානම්. දැන් අපි ඒ වෙතට යමු. ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමය මේ රටේ කනිෂ්ඨ මල්ල ක්‍රීඩිකාවන්ගේ දක්ෂතාවයන් ජාතික තලයට රැගෙනීමේ මෙහෙවරේ යෝධ ප්‍රතාපවත් සංවිධානන ශක්තිය අතර පෙරමුණේම සිටින සංගමයක් වී තිබෙනවා. අධ්‍යාපන අමාත්‍යාංශය සම්බන්ධ ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමේ ජ්‍යෙෂ්ඨ පාසල් මල්ල ක්‍රීඩා තරඟාවලිය ශ්‍රීමත් ජෝන් ටාබට් තරඟාවලිය අද 94 වෙන වියට පානගල තිබෙද්දී කනිෂ්ඨ සිංහ පෝතකයන්ගේ කනිෂ්ඨ ජෝන් ටාබට් තරඟාවලිය වසර 53කට වැඩි වාර සංඛ්‍යාවක් මේ රටේ කනිෂ්ඨ ක්‍රීඩකයන් වෙනුවෙන් අපි ක්‍රියාත්මක කළ තිබෙනවා. එහෙම ආව ගමනක හැරවුම් ලක්ෂයක් හැටියට ජයග්‍රහණී මාවතට ප්‍රවිෂ්ඨ වන බොහොම අපූර්ව කතාබහක් සිදු වෙනවා මීට 13 වසරකට පෙර. ඒ තමයි එක්තරා අවස්ථාවකදී ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමයට හිටි අනුග්‍රාහකයන් නැතුව ගිය වේලාවක එවකට සභාපති හැටියට හිටිය සුසන්ත ප්‍රනාන්දු මැතිතුමන් ප්‍රධාන සියලුම නිලදරුවන් අලුත් අනුග්‍රාහකයෙක් හොයාගෙන යනවා. සාමාන්‍යයෙන් ජාතික තලයේ තිබෙන ප්‍රධාන සංගමයක් ආයතනයක් පිළිබඳව එක්ක කතා බහ කරන්නට කල් වේලා වෙන් කරගෙන එය තිබුරුපත් සකසල කරන්න ඕන කතා බහක්. නමුත් ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමේ නිලධාරීන් CBL පුට් සමාගමේ වහල යටට ගිහිල්ලා රිස්බරි රස සුවඳ ඉල්ලුවා අපේ ක්‍රීඩා තරඟාවලියට ලබා දෙන්න කියලා. අපි පිළිබඳව තේරුම් ගත්ත ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමේ අරමුණු වටහා ගත්ත මේ රටේ දරුවන්ගේ ක්‍රීඩා දක්ෂතාවයන් දිනු කිරීමේ අවශ්‍යතාවය තේරුම් ගත්ත රිස්බරි අපට අනුග්‍රහක දායකත්වය ලබා දෙන්නට කැමැත්ත පළ කරනවා. ඒ ගමන් මඟ තුල ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩාවේ දෙවන්ත පිම්මක් යෝධ පිම්මක් හැරවුම් ලක්ෂයක ඇරඹුමක් යහපත් දිශානයකට ගමන් කරවීමට අපට හැකියාව වාග්ය ලැබෙනවා. කනිෂ්ඨ තරඟාවලිය සමස්ත ලංකා තරඟාවලියක්ව තිබෙද්දී ඒ තරඟාවලිය දැන් ලංකාවේ කලාප ගණනාවකට බෙදලා අපි තරඟ පවත්වලා කොළොන්තොටට සමස්ත ලංකා තරගයකට දරුපැටවුන් රැගෙනෙද්දී රිස්බරි නිලදරුවන් අප සමග තිබුණ වැඳීම විශ්වාසය නිසාම දෙපාර්ශ්වයේම යෝජනාවක් අනුව මේට වසර 3කට මත්තෙන් ශ්‍රී ලංකාවේ නැතිව ගිය යටපත්ව ගිය සහාය දීමේ සැනකෙළියක් ආරම්භ කිරීමේ අවශ්‍යතාවය තේරුම් ගන්නවා. ඒ අවස්ථාවේදී මේ සහාය දීමේ සැනකෙළිය රිත්බරි රිලේ කානිවල් රිත්බරි සහාය දීමේ සැනකෙළිය ලෙස අපි ඊට වසර 3කට කලින් ආරම්භ කළා. බදුල්ල එවැගේම කොළොන්තොට පැවැත් වූ තරඟ අද දියගමට ඇවිදින් තිබෙනවා. එවනම රිත්බරි සහාය දීමේ සැනකෙළිය දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේ ඉතා විචිත්‍රවත්ව මේ දවස් 3කට පෙර ආරම්භ කළා. මගේ දේශයේ මගේ රටේ සිව්දිග සිව්ම නියෝජනය කරමින් පැමිණි කනිෂ්ඨ ක්‍රීඩිකාවන් සහාය දීමේ අපූර්ව දක්ෂතා පෙළහර පාල තිබෙනවා.
මේ දින තුන පුරාවටම මේ පුංචි ක්‍රීඩකයන් හලපු දහඩිය විටක රන් පදක්කමක තවත් විටක රිදී පදක්කමක තවත් විටක ලෝකඩ පදක්කමක තැවරුණා. ඒ දහඩියට වටිනාකම දෙන උත්සව සභාවේ වැඩ කටයුතු ආරම්භ කරන වේලාවේදී සෑම දෙනම සිටින සෑම දිනම පිළිගැනීම අපේ යුතුයකමක් වගකීමක් කියලා හිතනවා. එමනම් පිළිගැනීමේ කතාවට හොඳම නිමිෂය උදා වෙන තිබෙන වේලාවේදී මා ගෞරවයෙන් ආරාධනා කරලවනවා පිළිගැනීමේ කතාව සිදු කරන්නට ශ්‍රී ලංකා පාසල් මල්ලකීඩා සංගමේ වත්මන්කරු සභාපතිතුමියට අපි සභාපතිතුමියට වෙනද පුරුද්දට පිළිගැනීමේ කතාවට වගකීම පවරලා නිකන් ඉන්නේ නැහැ. එතුමියගේ වගකීම තවත් වැඩි කරලා ස්තුතිය බල කරන්නටත් මේක අවස්ථාවක් කරගන්නට කියනවා. හැබැයි වෙනද වෙන් කරන කාලෙවත් අද වෙන් කරන්නට නොහැකි බව කියනවා. එමනම් වගකීම් බාර ගන්න ඕනෑම අභියෝගයක් වෙනුවෙන් පෙනී සිටින ශ්‍රී ලංකා පාසල් මල්ලකීඩා සංගමේ වත්මන් නායිකාව අපව අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරමින් මේ තරඟාවලිය වඩාත් හොඳ තරඟාවලියක් බවට පරිවර්තනය කරන්නට කැපවී කටයුතු කළ ලබන රත්නපුර සුමනා බාලිකා විද්‍යාලයේ විදුහල්පතිතුමිය සාන්ති එස් විජේසිංහ මෙතුමිය ඔබතුමියටයි මේ ගෞරවනීය ආරාධනාව. ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. මේ අවස්ථාවට පැමිණ සිටින සහෝදර පියතුමන්ලාගෙන් අවසරයි. ඒත් එක්කම තුන්වන රිට්ස්බරි සහාය දිවීමේ සැනකෙළියේ ප්‍රධාන ආරාධිත අමුත්තා වශයෙන් සහභාගී වන CBL ෆුඩ් සමාගමේ සාමාන්‍ය අධිකාරී අලවි නිලුක්ෂ බැස්ටියන් මැතිතුමනි, CBL ෆුඩ් සමාගමේ කාණ්ඩ කළමනාකරු අරුණ ලියන පතුන මැතිතුමාන් ප්‍රමුඛ සියලුම CBL සමාගමේ නිලධාරී මහත්මීන් ඇතුළු මේ අවස්ථාවට සම්බන්ධ වන සියලුම දෙනාගෙන් අවසරයි. ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශයේ හිටපු නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ, සෞඛ්‍ය ශාරීරික අධ්‍යාපන හා ක්‍රීඩා විෂය භාර නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ, වත්මන් බස්නාහිර පළාත් අතිරේක පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂ උපාලි අමරතුංග මැතිතුමන් ප්‍රමුඛ අධ්‍යාපන අමාත්‍යාංශයේ සියලුම නිලධාරී මහත්මීනි, ඒ වගේම අම්බලන්ගොඩ අධ්‍යාපන කලාපයේ ක්‍රීඩා විෂය භාර අධ්‍යක්ෂතුමන් ප්‍රමුඛ සියලුම සහකාර සහ නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂවරුනි, ශ්‍රී ලංකා පාසල් මල් ක්‍රීඩා සංගමේ ගරු ලේකම්තුමන් ප්‍රධාන සහෝදර සියලුම නිලධාරී මහත්මීන් ඇතුළු සියලුම සහාය කාර්ය මණ්ඩලයේ සියලුම දෙනා, ඒ වගේම සියලුම විදුහල්පතිතුමන්ලා තුමියන්ලා, ගුරු මහත්මීන් ඇතුළු අනෙකුත් සියලුම දෙනාගෙන් අවසරයි. දයාබර දියණිවරුනි, පුතණුවරුනි, මාධ්‍යවේදී හිතවතුනි, අද දවස ශ්‍රී ලංකා පාසල් මල් ක්‍රීඩා සංගමය විසින් සංවිධානය කළ රිට්ස්බරි සහාය දිවීමේ සැනකෙළියේ සමාප්ති උත්සව අවස්ථාවට තමයි ඔබ මේ එළඹිලා තියෙන්නේ. මේ සමාප්ති උත්සව අවස්ථාව ගැන විශේෂයෙන් කියනවා නම් අපි මේ රිට්ස්බරි සහාය දිවීමේ සැනකෙළිය පවත්වන්නේ තුන්වෙනි වතාවට, රිට්ස්බරි අනුග්‍රහයෙන් පවත්වන තුන්වෙනි වතාව. ඉතින් විශේෂයෙන්ම මේ අවස්ථාවේදී අපේ නිවේදකතුමන් සිහිපත් කරපු විදිහට අපේ ප්‍රධාන අනුග්‍රහක බවතා රිට්ස්බරි ආයතනය, CBL ෆුඩ්ස් ආයතනයට විශේෂයෙන්ම මගේ ගෞරවය, සමස්ත ශ්‍රී ලංකාවාසී ක්‍රීඩාලෝලීන් වෙනුවෙන් මගේ ගෞරවය, ප්‍රශංසාව මා ප්‍රථමයෙන්ම මේ අවස්ථාවට පුද කරන්නට කැමතියි. ඒ වගේම මේ අවස්ථාව සඳහා පැමිණ සිටින අපේ සහෝදර පියතුමන්ලා, සහෝදර පාසල්වල විද්‍යාලාධිපති සහෝදර පියතුමන්ලා සියලු දෙනාම මා මේ අවස්ථාවට ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා.
ඒත් එක්කම CBL ෆුඩ් සමාගමේ සාමාන්‍ය අධිකාරී අලෙවි නිලුක්ෂ බැස්තියන් මැතිතුමාන් මා මේ අවස්ථාවට ඉතාමත්ම සාදරයෙන් ගෞරවයෙන් පිළිගන්නට කැමැති. විශේෂයෙන්ම මා මතක් කරන්නට කැමැති මීට පෙර මෙම තනතුරේ කටයුතු කළ නිලුපුල්ද සිල්ලා මැතිතුමනුත් මා මේ අවස්ථාවට ඉතාමත් ගෞරවයෙන් සිහිපත් කරනවා. එතුමත් අපිත් එක්ක බොහොම ලෙන්ගතුව බොහොම සහෝදරාත්මකව දීර්ඝ කාලයක් අත්වැල් බැඳගෙන හිටියා. ඉතින් ඒ නිසා මා නිලුක්ෂ බැස්ටියන් මැතිතුමාටත් ආරාධනා කරනවා. ඒ සහෝදර සබලතාවයත් වගේම ඉදිරියටත් අපිත් එක්ක ඒ හිදැස පුරවන්නට පැමිණි ඔබතුමා අපිත් එක්කත් අත්වැල් බැඳ ගනී කියලා. ඉතින් නැවත වතාවක් ඔබතුමාන් නිලුක්ෂ බැස්ටියන් මැතිතුමාන් මා මේ අවස්ථාවට ශ්‍රී ලංකා පාසල් මල් ක්‍රීඩා සංගමය වෙනුවෙන් ඉතාමත් ගෞරවයෙන් පිළිගන්නට කැමතියි. ඒ වගේම අපිත් එක්ක කවදත් සහෝදරාත්මකව කටයුතු කරන CBL ෆුඩ් සමාගමේ කාණ්ඩ කළමනාකරු අරුණ ලියනපතිරණ මැතිතුමාන් මා මේ අවස්ථාවට ඉතාමත් ගෞරවයෙන් සාදරයෙන් පිළිගන්නට කැමතියි. ඒ වගේම සහාය සන්නාම කළමනාකරු දුලංජන් අබේසේකර මැතිතුමන් ප්‍රමුඛ සියලුම රිට්ස්බරි කාර්ය මණ්ඩලය මා මේ අවස්ථාවට ඉතාමත්ම ගෞරවයෙන් සාදරයෙන් පිළිගන්නට කැමතියි. ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශය නියෝජනය කරමින් අපිත් එක්ක දීර්ඝකාලීනව අත්වැල් බැඳගෙන අපිට නිරන්තර සහයෝගය දක්වපු හිටපු අධ්‍යාපන අමාත්‍යාංශයේ හිටපු නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ උපාලි අමරතුංග මැතිතුමන් පෙරේදා දින බස්නාහිර පළාත් දෙපාර්තමේන්තුවේ අතිරේක පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂ තනතුරේ වැඩ බාරගත්තා. එතුමන්ට සුභාශිංසන එක් කරන ගමන්ම එතුමන් අධ්‍යාපන අමාත්‍යාංශය වෙනුවෙන් මේ තරඟාවලියේ අධීක්ෂණ නිලධාරී වශයෙන් කටයුතු කළා. එතුමන් අපි ඉතාමත්ම ආදරයෙන් ගෞරවයෙන් මේ අවස්ථාවට පිළිගන්නවා වගේම අපිත් එක්ක රැඳිලා හිටියා ක්‍රීඩා විෂය භාර නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ දිල්රුක් ජයවර්ධන මැතිතුමන් එතුමන් මේ අවස්ථාවට මා ඉතාමත්ම ආදරයෙන් පිළිගන්නට කැමතියි. ඒ වගේම මේ දින තුන පුරාවටම අපිත් එක්ක රැඳිලා සිටමින් මනා සහයෝගයක් ලබා දුන් අම්බලන්ගොඩ අධ්‍යාපන කලාපයේ ක්‍රීඩා විෂය භාර සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂ සම්පත් ජයරත්න මැතිතුමන් ඒ වගේම ඔලිම්පික් ක්‍රීඩිකා තරුෂි කරුණාරත්න ක්‍රීඩිකාවගේ පුහුණුකරු වත්තේගම අධ්‍යාපන කලාපයේ ක්‍රීඩා විෂය භාර සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂ සුසන්ත ප්‍රනාන්දු මැතිතුමන් අපිත් එක්ක මේ ක්‍රීඩා දින තුනේම රැඳී සිටියා. ඔබතුමනුත් මා ඉතාමත්ම ආදරයෙන් ගෞරවයෙන් මේ අවස්ථාවට ශ්‍රී ලංකා පාසල් මල් ක්‍රීඩා සංගමය වෙනුවෙන් පිළිගන්නට කැමතියි. ඒත් එක්කම මේ අවස්ථාවට පැමිණියා ශ්‍රී ලංකා මලල ක්‍රීඩා ගරු සභාපති මේජර් ජෙනරාල් පාලිත ප්‍රනාන්දු මැතිතුමන් එතුමන් ප්‍රමුඛ මේ අවස්ථාවට සම්බන්ධ වන සියලුම ශ්‍රී ලංකා මලල් ක්‍රීඩා සංගමේ නිලධාරී මහත්වරුන් සියලුම දෙනා මේ අවස්ථාවට මා ඉතාමත්ම ආදරයෙන් සහ ගෞරවයෙන් පිළිගන්නට කැමතියි. ඒ වගේම ශ්‍රී ලංකා පාසල් මලල් ක්‍රීඩා සංගමේ ගරු භාණ්ඩාගාරිකතුමන් චමින්ද පෙරේරා මැතිතුමන් එවගේම ගරු ලේකම්තුමන් තිරෝන් ඉන්දික ගමගේ මැතිතුමන් ප්‍රමුඛ මගේ සහෝදර ශ්‍රී ලංකා පාසල් මල් ක්‍රීඩා සංගමේ සියලුම සහෝදර නිලධාරී මහත්මීන් එවගේම අපේ සහකාර්ය මණ්ඩලයේ සියලුම දෙනා මා මේ අවස්ථාවට ඉතාමත්ම ගෞරවයෙන් ආදරයෙන් සහෝදරාත්මකව ලෙන්ගතුව පිළිගන්නට කැමතියි. ඒ වගේම මේ අවස්ථාවේ අපිත් එක්ක දවස් 3ක් පුරාවට රැඳී සිටිමින් ඉතා හොඳ විනිශ්චයන් ලබා දෙමින් කටයුතු කළ විනිශ්චය මණ්ඩලයේ සියලුම දෙනාත් මා මේ අවස්ථාවට ඉතාම පිළිගන්න අතර මේ අවස්ථාවට අපි මේ පැවැත්වුවේ දවස් 3ක් පුරාවට සමස්ත ලංකා තරඟාවලියක්. ඒ නිසා ලංකාවේ නන්දෙසින් පාසල් වලින් පැමිණි සියලුම විදුහල්පතිතුමන්ලා තුමියන්ලා ක්‍රීඩා භාර ආචාර්යතුමන්ලා තුමියන්ලා ගුරු උපදේශකතුමන්ලා තුමියන්ලා ඇතුළු ක්‍රීඩා පුහුණුකරුවන් සියලුම දෙනාත් මා මේ අවස්ථාවට ඉතාමත්ම ආදරයෙන් පිළිගන්න ගමන් සහායට පැමිණි ඔවුන්ගේ දෙමාපියන් ඇතුළු ක්‍රීඩාලෝලි සියලුම දෙනාත් ඉතාමත්ම ආදරයෙන් පිළිගනිමින් මාධ්‍යවේදී මහත්වරුන් පපරේ ආයතනය ඇතුළු මේ අවස්ථාවට සම්බන්ධ වෙන හිතවත් මාධ්‍යවේදී මහත්වරුන් සියලුම දෙනා මේ අවස්ථාවට පිළිගනිමින්
දවස් 3ක් පුරාවට මේ ක්‍රීඩාංගණයේ ජවය ඔබේ ශක්තිය උරගා බලන්නට මේ ක්‍රීඩාංගණය භාවිතා කරමින් අද දවසේ සමාප්ති උත්සවය සඳහා සූදානම් වෙලා සිටින ශ්‍රී ලංකා වාසී සියලුම මගේ ආදරණීය දියණිවරුන් සහ පුතණුවරුන් සියලුම දෙනාත් මා මේ අවස්ථාවට පිළිගන්නවා. ඒත් එක්කම විශේෂයෙන්ම අද විශේෂයි නිවේදකතුමන් කිව්වා ස්තුති කතාවත් මටම කරන්න කියලා. ඉතින් විශේෂයෙන්ම අපේ සහෝදර පියතුමන්ලා සියලුම දෙනාට ගෞරවනීය ස්තුතිය පිරිනමනවා. ඒ වගේම අපේ අනුග්‍රාහක බවතාවන ප්‍රධාන අනුග්‍රාහක දක්වන CBL ෆුඩ්ස් ආයතනයට විශේෂයෙන්ම අධ්‍යක්ෂ කමල් ගීගණගේ මැතිතුමන් ප්‍රමුඛ සියලුම CBL ෆුඩ්ස් කාර්ය මණ්ඩලය ඇතුළු CBL ෆුඩ්ස් සමාගම රිට්ස්බරි ආයතනයට ශ්‍රී ලංකා පාසල් මල් ක්‍රීඩා සංගමේ ගෞරවය ස්තුතිය මා මේ අවස්ථාවට පුද කරන්නට කැමතියි. ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශයේ අනුමැතිය සහිතව තමයි අපි මේ තරඟාවලිය පවත්වන්නේ. අධ්‍යාපන අමාත්‍යාංශයේ විශේෂයෙන්ම ක්‍රීඩා විෂය භාර අධ්‍යාපන අධ්‍යක්ෂතුමන් ප්‍රමුඛ, ඒ වගේම උපාලි අමරතුංග මැතිතුමන් ප්‍රමුඛ සියලුම අධ්‍යාපන අමාත්‍යාංශයේ සියලුම දෙනාට, ඒ වගේම විශේෂයෙන්ම අධ්‍යාපන ලේකම්තුමන් ප්‍රමුඛ, අතිරේක ලේකම්තුමිය ප්‍රමුඛ සියලුම දෙනාට ශ්‍රී ලංකා පාසල් මල් ක්‍රීඩා සංගමයේ ස්තුතිය. ඒ වගේම ශ්‍රී ලංකා පාසල් මල් ක්‍රීඩා සංගමේ මගේ සහෝදර ලේකම්තුමා, භාණ්ඩාගාරිකතුමා ප්‍රධාන සහෝදර සියලුම නිලධාරී මහත් මහත්මීන් ඇතුළු සහාය දුන් සියලුම දෙනාටත් දරුවන් සහභාගී කරමින් අද දවසේ උත්සවය සාර්ථක ලෙස නිම කර ගැනීමට අපිට ශක්තියක් වුණු විදුහල්පතිතුමන්ලා තුමියන්ලා ගුරු මහත් මහත්මීන් ඇතුළු අධ්‍යයන අනධ්‍යයන සියලුම දෙනාටත් ආදරණීය දියණිවරුන් සහ පුතුණවරුන් සියලුම දෙනාටත් විශේෂයෙන්ම මාධ්‍ය ආවරණය ලබා දෙන අපේ සියලුම මාධ්‍යවේදී හිතවතුන්ටත් මා විශේෂ සියලුම දෙනාටත් මේ අවස්ථාවේ ස්තුති වන්නට කැමතියි. ආදරණීය දියණිවරුනි, මට පුතණුවරුනි, මට පුංචි පණිවිඩයක් තියෙනවා. ක්‍රීඩාව කියලා කියන්නේ ජාත්‍යන්තරයේ තලයට යාම පමණක්ම නෙවෙයි. ඒකත් අපේ එක් අරමුණක්. ඊට අමතරව ක්‍රීඩා කරන දළුවන් තුල සුවිශේෂ වශයෙන් විනයක් පවත්වා ගත යුතුයි. ඉතින් ඒ නිසා අපි මේ ක්‍රීඩාවලිය පැවැත්වූ දවස් 3 යම් යම් විනය දෝෂ දුටුවා. ඒ විනය දෝෂ ඔබ විසින් සකස් කරගත යුතුයි. පාසල විසින් දැයට දායාද කරන දරුවන් විනයානුකූලව හැදුවේ නැත්නම් අපිට විනයවත් සමාජයක් ඉදිරි අනාගතයේ බලාපොරොත්තු වෙන්න වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම මේ පණිවිඩය සමස්ත ශ්‍රී ලංකාවටම ගෙනියන්නේ. ක්‍රීඩා දරුවෝ තුල, ක්‍රීඩාව තුල විනය ආරක්ෂා කර ගැනීම උතුම්ම කාර්යයක්. ඒ සඳහා හුරු කිරීම මේ ක්‍රීඩාවලිය තුලිනුත් සිද්ධ කරනවා. ඉතින් ඒ නිසා මම හිතනවා ඉදිරියේදී එවැනි කටයුතු විනයවත් අවිනයවත් කටයුතු සිදු නොවේයි කියලා මා ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. එසේ නොවේවායි කියලාත් මා ප්‍රාර්ථනා කරගමින් සියලුම දෙනාගේ යහපත් බලාපොරොත්තු ඉෂ්ට වේවායි කියලාත් ප්‍රාර්ථනා කරමින් මා නිහඬ වෙනවා. බොහොමත්ම ස්තුතියි. තෙරුවන් සරණයි සියලුම දෙනාට. 2025 රිට්ස්බරි සහයදීම සැනකෙළි උත්සව සභාව අමතමින් පිළිගැනීමේ කතාව සිදු කළේ ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමේ වත්මන් ගරු සභාපති තුමිය සාන්තිය විජිත්සිංහ මැතිතුමිය ඔබතුමීට ස්තුතිය. රිට්ස්බරි සහයදීමේ සැනකෙළිය මේ විදිහට දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේ පැවැත්වේදී අපි සතුටින් යුතුව මේ ක්‍රීඩක දූපුතුන්ට සිහිපත් කළ ලබනවා. රිට්ස්බරි නිකම්ම නිකාන වෙළඳායතනයක් නෙවෙයි. Taman උපයන ධනය මේ රටේ ක්‍රීඩාවේ ප්‍රගමණයට සමාජ සුබ සාධනය වෙනුවෙන් කැප කරන ආයතනයක්. මේට වසර කිහිපයකට මත්තෙන් රිට්ස්බරි අපේ රටේ ජාතික තලයේ ක්‍රීඩකයන් කිහිප පොලක් තෝරාගෙන කොළඹට අරගෙන ඇවිදින්න ශිෂ්‍යත්ව ලබා දීමේ උත්සවයක් තිබුණා. අපිට මතකයි එදා කිව්වේ සිහිනට යන්නට පාර කියනවා කියලා. ක්‍රීඩකයෙකුට හීනයක් තියෙන්නට ඕනේ. ඒක පුංචි හීනයක් නෙවෙයි, ලොකු හීනයක්. ක්‍රීඩකයෙකුගේ හීනය ඔලිම්පික් නම් අන්න එතෙන්ට යන්නට සිහිනයට පාර හදනමින් ශිෂ්‍යත්ව ලබා දීම රිට්ස්බරි කරා. එය අද වෙනකොට
ජාතික තලයේ මල්පල ගැන්වී තිබෙනවා. මීට මොහොතකට කලින් ශ්‍රී ලංකාව නියෝජනය කරමින් තරග වැදුන අරුණ දර්ශන එදා ශිෂ්‍යතලාභියෙක් හැටියට සම්මාන ලැබුවා. ඒ වගේම තරුෂි කරුණාරත්න ශිෂ්‍යතල දිනුවා. ඒ ක්‍රීඩිකාවන් අද වෙනකොට ඔලිම්පික් තරගාවලිය නියෝජනය කරන ක්‍රීඩිකාවන් බවට පරිවර්තන වී තිබෙනවා. කනිෂ්ඨ ක්‍රීඩකයන්, එවැගේම ජාතික තලයේ ක්‍රීඩකයන්, එවැගේම ජාත්‍යන්තරය නියෝජනය කළ ක්‍රීඩිකාවන් 60 දෙනෙකු මේ වෙන විට ශිෂ්‍යතලාභීන් ලෙස මේ ප්‍රතිඵල ලබන බව අපි සතුටින් යුතුව සිහිපත් කර ලබනවා. එමනම් රිස්බරි හෝ වේවා, ජෝන් ටාබට් හෝ වේවා මේ ඕනෑම කාරණයක අධීක්ෂණ කාර්යභාරය දිවෙන්නේ අධ්‍යාපන අමාත්‍යාංශයේ ක්‍රීඩා අංශයටයි. අධ්‍යාපන අමාත්‍යාංශයේ ක්‍රීඩා අංශය වෙනුවෙන් අපි කතාවක් වෙන් කරලා ඒට ක්‍රීඩා අංශයෙන් කියලා ආරාධනා කළොත් පුංචි වෙනසක් තිබෙනවා. ආරම්භ කුස්සියට ආපු අපේ බොහොම නියතමානී ක්‍රීඩා අධ්‍යක්ෂක නියෝජ්‍ය ක්‍රීඩා අධ්‍යක්ෂතුමාන් යනකොට කනට කරලා හිමින් කීවා අවසන් උත්සවයට ආවොත් මං ඉන්නේ වෙනස් විදියකට කියලා. එතුමාන් වෙනස් විදියකට ඇවිල්ලා නමුත් පරණ පුරුදු සෙනෙහස ආදරය ඒ විදියටම අරගෙන ඇවිල්ලා. එමනම් අද දවසේ බස්සාහිර පළාතේ නියෝජ්‍ය අතිරේක පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂක හැටියට තනතුරේ වැඩබාරගත්ත ශ්‍රී ලංකා මල්ල ක්‍රීඩාවට විශාල කාර්යභාරයක් ඉටු කළ එවැගේම ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමය විඩින් විඩ අවස්ථා ගණනාවක සභාපති ධූරයේ දරුවෝ අපේ හිතවත් උපාලි අමරතුංග මැතිතුමනි මේ ලස්සන අපුඩිය ඔබට සුභාශිංසන එක්තෙන් කරන්නටයි අපි හොඳ අපුඩියක් ලබා දෙමු හයියෙන් ආදරයෙන්. ඒ අපුඩිය වරුස්සාව මැදින් ඔබතුමන්ට ආරාධනා කර ලබනවා මේ දරුවන්ට සුභපතීමේ පණිවිඩය එක්කාසු කරන්නට. ශ්‍රී ලංකා ගරුතර පූජකතුමනි, පාසල් මල්ල ක්‍රීඩා සංගමේ සභාපති, රත්නපුර සෝන බාලිකා විද්‍යාලයේ විදුහල්පති සාන්ත විජේසිංහ මහත්මිය, ඒ වගේම රිස්බරි ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ නිරුක්ෂ මහත්මයා, ඒ වගේම එම ආයතනයේ අරුණ ලියනපත්‍ර මැතිතුමා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයේ මහත්මීන්, අම්බලන්ගොඩ කලාපේ සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂ ක්‍රීඩා සම්පත් ජයසේන මැතිතුමා, ඒ වගේම මෙම පාසල් මල්ල ක්‍රීඩා සංගමය නව මාවතකට හරවමින් මෙවැනි විශාල තරඟාවලි රාශියකට අයිතිකාරත්වය දරන්නට ශක්තිය ලබා දුන් පාසල් මල්ල ක්‍රීඩා සංගමේ හිටපු ලේකම්, ඒ වගේම වර්තමානයේ වත්තේගම අධ්‍යාපන කලාපේ සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂ ක්‍රීඩා ප්‍රවීණ ඔලිම්පික් ක්‍රීඩිකා තරුණ කරුණාරත්නගේ පුහුණුකරු සුසාන්ත ප්‍රනාන්දු මැතිතුමනි, පාසල් මල්ල ක්‍රීඩා සංගමේ සියලුම නිලධාරී මහත්මාවන්, පාසල් වල විදුහල්පතිවරුන්, ගුරු බවතුන්, දෙමාපියන්, මෙම අවස්ථාවට සහභාගී වන සියලුම සම්භාවනීය මුත්තන් සියලුම දරගෙන අවසරයි. ඒ වගේම මෙම තරඟාවලිය සඳහා මාධ්‍ය ආවරණ ලබා දෙන මාධ්‍යවේදී මහත්මයන් සහ මෙම තරඟාවලියට සහභාගී වුණු ක්‍රීඩක ක්‍රීඩිකාවනි, මම වැඩි වෙලා කතා කරන්නේ මොකද ඔබට අපේ කතා අහනවට වඩා තියෙන්නේ අද ජය සංකල්ප අරගෙන අපේ ජය සමරන්නට. ඉතින් ඒකට පුලා බලා සිටින ඔබට මම බාධාවක් කරන්නේ සුබ පැතුමක් පමණක් මම එක් කරන්නට කැමතියි. ඔබ දන්නවා පාසල් මල්ල ක්‍රීඩා සංගමය සංවිධානය කරන මෙම තරඟාවලි කීපයක් තියෙනවා. එයින් එකක් හැටියට තමයි මේ 3 වෙනි වතාවට පවත්වන සහය දීමේ තරඟාවලිය අපි හඳුන්වන්නේ. සහය දීමේ තරඟාවලිය මීට පෙර අධ්‍යාපන අමාත්‍යාංශය මගින් පැවැත්වුවා. ඉන්පසු ශ්‍රී ලංකා මල්ල ක්‍රීඩා ආයතනයත් පැවැත්වුවා. නැවතත් ආයි අධ්‍යාපන අමාත්‍යාංශයෙන් පවත්වනකොට අපි බැලුවා මේක සංවිධානය කරන්න හොඳම
ආයතනය තමයි පාසල් මල්ල ක්‍රීඩා සංගමය. ඒ පාසල් මල්ල ක්‍රීඩා සංගමයට තව අලුත් නමකුත් දාලා රිස්බර්ලි මල්ල ක්‍රීඩා සහය දීමේ තරඟාවලිය කියලා තරඟාවලියක් පවත්වන්නට අපි අවස්ථාව ලබා දුන්නා. තුන්වෙනි වතාවට පවත්වලා විශාල කණ්ඩායම් සංඛ්‍යාවකින් සමන්විත අතිසාර්ථක තරඟාවලියක් අද මේ සංගමයෙන් පවත්වන්නට යෙදුණා. ඒ පිළිබඳව මම ප්‍රථමයෙන්ම සංගමේ හිටපු සභාපතිවරයෙක් විදිහට සංගමේ සභාපතිතුමිය ඇතුළු සියලු නිලධාරීන්ට මම මේ අවස්ථාවේදී ප්‍රණාමය පුද කරනවා. එවැනි අලංකාර, එවැනි සංවිධානාත්මක, ඒ වගේ අභිමානවත් තරඟාවලියක් පවත්වන්නට ශක්තිය ධෛර්යය ලැබුණේ මේ රිස්බරි නිසා. රිස්බරි තමයි පාසල් මල්ල ක්‍රීඩා සංගමයට සහ ශ්‍රී ලංකාවේ මල්ල ක්‍රීඩාවට අතහිත දෙන්නේ. ඔබ දන්නවා ඇති අපි වසර 13කට පෙර මෙම තරඟාවලිය කරන්නට අනුග්‍රාහකෙන් නැතුව ඉන්නකොට ඒ ආයතනයේ හම්බෙලා ඉතා සුළු අනුග්‍රාහක දායකත්වකින් තමයි මේක ආරම්භ කළා. වර්තමානයේ මෙවැනි තරඟාවලි රාශියක් කරන්නට ඒ අය දායකත්වය ලබා දෙනවා. අභිමානයෙන් විශ්වාසයෙන් කියන්නට පුළුවන් වර්තමානයේ අපේ මල්ල ක්‍රීඩාවේ පසුපෙළක් ඉන්නවා. ඒ වගේම මල්ල ක්‍රීඩාවේ පුහුණුකරුවෝ පසුපෙළක් ඉන්නවා. සංවිධායකයෝ එසේම කළමනාකරුවෝ පසුපෙළක් ඉන්නවා. මේ අතිදක්ෂ සංවිධායකයෝ පුහුණුකරුවෝ පිරිසක් ඉන්නවා. ඒ සියල්ලටම දායක වුණේ මේ රිස්බරි ආයතනය කියලා මම මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා. මොකද වර්තමානයේ ජාත්‍යන්තර මට්ටමට ගිහින් ඉන්න ක්‍රීඩක ක්‍රීඩිකාවෝ සියල්ලම පහේ මේ රිස්බරි ආයතනය මගින් සංවිධානය කරන ජෝන් ටාබට් තරඟාවලියට සහභාගී වෙලා එයින් දස්කම් දැක්වූ ක්‍රීඩක ක්‍රීඩිකාවන්. ඒ නිසා ඒ අය මම මේ අවස්ථාවේදී සිහිපත් කරමින් වසරක් පාසාම මේ මල්ල ක්‍රීඩාවට රිස්බරි ආයතනය විසින් ශිෂ්‍යත්ව රාශියක් ලබා දෙනවා. ඒ ශිෂ්‍යත්ව සංඛ්‍යාව එන්නෙන්නම් වැඩි වෙලා මේ වසරේ තවත් වැඩි වෙලා. ඉතින් ඒ නිසා ඒ අය දක්වන දායකත්වය සිහිපත් කරමින් ක්‍රීඩක ක්‍රීඩිකාවනි ඔබට තියෙන්නේ පාසල් මල්ල ක්‍රීඩා සංගමය, ඒ අනුග්‍රාහක ආයතනය සහ ඔබගේ විදුහල්පතිවරු, ගුරු භවතුන්, පුහුණුකරුවන් ඔබට ශක්තියක් දෙනවා, අවවාද අනුශාසන ලබා දෙනවා, ඉදිරියට යන්න අවස්ථාව දෙනවා. එයින් ඔබ ප්‍රයෝජන අරගෙන අනාගතයේදී ශ්‍රී ලංකාව නියෝජනය කරමින් ශක්තිමත් මල්ල ක්‍රීඩා පරපුරක් ශ්‍රී ලංකාවට දායකත්වය ශ්‍රී ලංකාව නියෝජනය කරන්නට අවස්ථාව ලැබෙයි. ඒ සඳහා ඔබට තියෙන්නේ ඔබගේ උනන්දුව පමණයි කියන සිහිපත් කරමින් අද ජයග්‍රහණය ලැබූ සියලුම ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට ශ්‍රී ලංකාවේ නම ජාත්‍යන්තරයට ගිහිල්ලා රම් පදක්කම් වලින් ශ්‍රී ලංකාව සරසන්නට ශක්තිය ධෛර්යය ලැබේවායි කියලා පතමින් අද මෙම අවස්ථාවට සහභාගී වෙන්න මට ආරාධනා කිරීම පිළිබඳව සංවිධායක මණ්ඩලයට ප්‍රණාමය පුද කරමින් මන් නිහඬවෙනවා. බොහොම ස්තුතියි. 2025 රිස්බරි සහයදීමේ සැනකෙළි උසස් සභාව ඇමතිව වෙනුවෙන් ගෞරවනීය ස්තුතිය උපාලි අමරතුංග මෙතුමනි ඔබතුමන්ට. දැන් තව එක කතාවයි තිබෙන්නේ. මම එතුමන්ට කතාවට ආරාධනා කරන්නට මත්තෙන් අපි අර උපාලි සර් කිව්වා වාගේ පසුපෙළක් සිටිනවා කියලා කිව්වා. ඒ එතනට එදින්දි මට මතක් වෙන්නේ රිස්බරි ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමයයි වෙන් කරන්නට බැරි සහෝදර බැඳීමකුත් අපලඟ තිබෙනවා. විටක අපේ දරුදරියන්ට හොයාගන්නට බැරුව යනවා. නිලුක්ෂ බැස්ටියන් මැතිතුමනි මේ අධ්‍යාපන අමාත්‍යාංශයේ ගුරුවරුද නැත්නම් රිස්බරි නිලදරුවන්ද කියලා ඒ තරමටම එකම වගකීම් දරුවන් විලස බොහෝ අවස්ථාවලදී අපගේ ගුරුවරුන් සමග එක්ව රිස්බරි නිලදරුවන් කටයුතු කළා. උත්සවයකටම පවණක් සීමා නොවි හැම විටම සොයා බලමින් වතුර පොද දරුවාගේ පිපාසය සංසිඳවන මොහොතේ සිටම සොයා බැලුවා. ඒ පුංචි කාරණා සියල්ලම සොයා බැලුවා. නිර්පුල් ඩී සිල්ලා මැතිතුමන් එවැගේම මේ සෙනෙහසේ දැම්ම යාකල පංචම රත්නායක මැතිතුමන් එවැනි මේ නම් අතර අරුණ ලියනපති මැතිතුමන් ඇතුළු සියලුම නිලදරුවන් මේ මොහොතේ එක් රූපාවලියක් ලෙස මගේ හදවතට ගලාගෙන එනවා. අදින් පස්සේ ඔබත් ඔබේ ලස්සන රූපයත් ලස්සන හිනාවත් නිබදවම අපට මතක් වේවි. ප්‍රධාන ආරාධිත අමුත්තා හැටියට අද මේ රිස්බරි සැනකෙළියට ආව ඔබතුමන් අද සිට අප සමග මේ පවුල සමග අත්වැල් බැඳගෙන
දිගු ගමනක් යන්නට අපට උදව් කරන බව විශ්වාසයි. එමනම් ලස්සන ඔබේ රුවදුටු මගේ ක්‍රීඩක ක්‍රීඩිකාවන් දැන් බලා සිටින්නේ ලස්සන ඔබේ හඬ අවදි වෙන තෙක් මේ ගෞරවනීය ආරාධනාව CBL පුත් සමාගමේ සාමාන්‍ය අධිකාරී අලවයි නිලුක්ෂ වෙස්ටියන් මැතිතුමන්ගේ කතාව. බොහොම ස්තුතියි. මෙහි පැමිණ සිටින පූජ්‍ය පක්ෂයේ පියතුමාණන්ලාගෙන්ද සියලුම ආරාධිත අමුත්තන්ගෙන්ද පාසල් නියෝජනය කරන ගුරු මහත්ම මහත්මීන්ගෙන්ද ආදරණීය දරු දැරියන්ගෙන්ද මෙහි පැමිණ සිටින සියලු දෙනාගෙන් අවසරයි. CBL ආයතනයේ රිට්ස්බරි අපි මෙම උත්සවයට සහභාගී වෙන්නේ ඉතාමත් සතුටින්. ජෝන් ටාබට් ශූරතාවලිය ශ්‍රී ලංකාවේ පැරණිම ශූරතාවලියක් වන අතර රිට්ස්බරි එහි අවුරුදු 14ක් වැනි දිගු කාලයක් මෙම කාර්යයත් සමග අත්වැල් බැඳගෙන තියෙනවා. ශ්‍රී ලංකාවේ මල්ල ක්‍රීඩාව දියුණු කිරීම දායකත්වය දීමට හැකිවීම අපේ ආඩම්බරයක්. අප සෑම අවුරුද්දකම මෙම කාර්යයට දායක වන්නේ යම් හෝ වෙනසක් සිදු කරමින්. එහෙමත් නැත්නම් පෙර වසරට වඩා සාපේක්ෂව දියුණුවක් යහපතක් බලාපොරොත්තු වෙමින්. මෙයින් අපට පෙනී යනවා කනිෂ්ඨ හෝ වේවා ජ්‍යෙෂ්ඨ හෝ වේවා සියලුම සෑම අවුරුද්දකම ශ්‍රී ලංකාවේ මල්ල ක්‍රීඩාව දිනෙන් දින දියුණු වෙන බව පෙනී යනවා. තවද මෙම අවස්ථාවේදී මම කියන්න කැමති අප මේ දායකත්වය ඉදිරියට ගෙන යාමටද ශ්‍රී ලංකා අධ්‍යාපන අමාත්‍යාංශයත් ශ්‍රී ලංකා මල්ල ක්‍රීඩා සංගමයත් සමග අත්වැල් බැඳගෙන ශ්‍රී ලංකාවේ ක්‍රීඩාවේ සුබසිද්ධිය වෙනුවෙන් කටයුතු කිරීමට අපි කැපවී සිටින බව. මේ මගින් ශ්‍රී ලංකාවේ නාමය ජාත්‍යන්තර තලයේ දිලිසීම දැකීම CBL රිට්ස්බරි අපගේ එකම බලාපොරොත්තුවයි. ඉතින් මම අද ඔබ සියල්ලටම සුබ පතනවා. දිනුම පැරදුම එක ලෙස බාරගෙන අභියෝගවලට මුහුණ දෙමින් නොසෙල්ලී ඉදිරියට යාමට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා යයි මම හදින්ද ප්‍රාර්ථනා කරනවා. CBL ආයතනයේ රිට්ස්බරි අපි ඔබත් සමග අත්වැල් බැඳගෙන ඔබේ ජයග්‍රහණයත් රටේ ජයග්‍රහණයත් වෙනුවෙන් දිගින් දිගට වෙන කටයුතු කරන බව පවසමින් මගේ මේ වචන ස්වල්පය නිමා කරනවා. බොහොම ස්තුතියි. ඔබ සමග අත්වැල් බැඳගෙන ඔබේ ජයග්‍රහණය සේම රටේ ජයග්‍රහණය වෙනුවෙන් අප ඉදිරියටත් කටයුතු කර ලබනවා. ඒ රිට්ස්බරි සහායදීම සැලකිලිය වෙනුවෙන් උත්සව සභාව ඇමතු වූයේ අපගේ ප්‍රධාන ආරාධිත අමුත්තානන් වන CBL පුත් සමාගමේ සාමාන්‍ය අධිකාරී අලවි නිලුක්ෂ බැස්ටියන් මැතිතුමන්. ස්තුතියි මැතිතුමනි ඔබතුමන්ට. දැන් මා ගෞරවයෙන් ආරාධනා කර ලබනවා මේ ජය සංකේත හා තින ප්‍රදාන කිරීමේ අවස්ථාව වෙනුවෙන් සහභාගී වන්නට අපගේ ඇරයුම පිළිගෙන මේ අවස්ථාවට සම්ප්‍රාප්ත වී සිටින වත්තේගම අධ්‍යාපන කලාපයේ ක්‍රීඩා හා ශාරීරික අධ්‍යාපන පිළිබඳ නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ එවැගේම ශ්‍රී ලංකාවේ සිටින මල්ල ක්‍රීඩා පුහුණුකරුවන් අතර විශිෂ්ටතම ක්‍රීඩක ක්‍රීඩිකාවන් ජාතියට තිලින කළ එදුමන් කළ මෙහෙවර පිළිබඳව කතා කරන්නට දීර්ඝ වේලාවක් අවශ්‍ය වෙනවා. සාරාංශ කොට එකම උදාහරණයක් මෙලෙස ප්‍රකාශ කර ලබනවා. පසුගිය ඔලිම්පික් ක්‍රීඩා තරගාවලිය ශ්‍රී ලංකාව වෙනුවෙන් මීට 800ට තරඟ වැදුන තරුෂි කරුණාරත්නගේ පුහුණු කර ලෙස කටයුතු කර ලබන සුසන්ත ප්‍රනාන්දු මැතිතුමන්ට ගෞරවයෙන් ආරාධනාව ඒත් එක්කම අම්බලන්ගොඩ අධ්‍යාපන කලාපයේ ක්‍රීඩා ශාරීරික අධ්‍යාපන පිළිබඳ නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ කොට්ටාස අධ්‍යාපන අධ්‍යක්ෂකතුමනි ඔබතුමන්ටයි මේ ගෞරවනීය ආරාධනාව. ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමේ හිටපු භාණ්ඩාගාරික සම්පත් ජේසින් මැතිතුමන්ටත් ආරාධනා කර ලබනවා. එතුමන් කැටුව යාම සංගමේ භාණ්ඩාගාරික චමින්ද පෙරේරා මැතිතුමන් විසින් සිදු කර ලබන්නේ.
හොඳයි දැන් අප දින ප්‍රදානය ආරම්භ කරලා ලබනවා. පොතේ මම පෙර නිවේදනයක් ලබා දුන්නා. ඒ නිවේදනය දැනුත් ඔබට ලබා දෙනවා. අපි නම නිවේදනය කරාම අදාළ කණ්ඩායමේ නායකයා හෝ නායිකාව විතරක් එන්න. කණ්ඩායමේ හැමෝම එන්න එපා. අපි සමූහ ඡායාරූප සඳහා වෙනම වේලාවක් වෙන් කර තිබෙනවා. එවනම් 14 පාල බාලිකා ශූරතාවයේ සහයදීමේ ශූරතාවයේ වෙනුවෙන් තෙවන ස්ථානය ලකුණු 13ක දක්ෂතාවය තුළ බම්බර විදිය ශුදු පවුලි කන්‍යාරාමය මෙවර 14 පාල බාලිකා සහයදීමේ ශූරතාවයේ වෙනුවෙන් දෙවන ස්ථානය අනුශූරතාවය ලකුණු 22ක දක්ෂතාවය තුළ මාතර සුජාතා විද්‍යාලය වයසවුදු 14 පාල බාලිකා මෙවර සමස්ත ශූරතාවය දින ගලවනවා. කඩුවෙල කොතලාවල මහාවිද්‍යාලය ලකුණු 23ක දක්ෂතාවය තුළ වයසතු 14 පාල බාලක ශූරතාවය වෙනුවෙන් ලකුණු 17ක් ලබාගෙන දෙවන ස්ථාන දින ගලවනවා කොළඹ රාජකීය විද්‍යාලය. වයසතු 14 පාල බාලක ලකුණු 19ක දක්ෂතාවය අනුශූරතාවය දින ගලවනවා මීගමුව මාරිස්සලා විද්‍යාලය. වයසවුදු 14 පහළ බාලක අනුශූරතාවයේ මාරිස්සලා විද්‍යාලය දිනගනිද්දී ඒ ශූරතාවය ලකුණු 30යි කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය. ජයසිංහ ප්‍රධානී රබා සම්බන්ධ වන සන්ත ප්‍රනාන්දු මෙතුමාට වගේම සම්පත් ජයසිංහ මෙතුමාට සහ ඒ සම්බන්ධීකරණය කළ චමින්ද පෙරේර මෙතුමාට ස්තුතිය. මීළඟ තින්න ප්‍රධානීට අප සම්බන්ධ වන්නට මා ගෞරවයෙන් ආරාධනා කර ලබනවා. සබරගම පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ පළාත් අතිරේක අධ්‍යාපන අධ්‍යක්ෂ උපාලි අමරතුංග මෙතුමන්ට ආරාධනාව එතෙකම එතුමන් කැටුවීම සඳහා මා ගෞරවයෙන් ආරාධනා කර ලබනවා ටිරෝන් ඉන්දික ගමගේ මෙතුමන්ට. වයසතු 16 පාල බාලිකා දෙවන ස්ථානය ලකුණු 22යි හිමිගම පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය. පන්නිපිටිය ධර්මපාල විද්‍යාලය ලකුණු 22ක් ලබාගෙන දෙවන ස්ථානය දිනගද්දී 16 පාල බාලිකා ශූරතාවය වෙනුවෙන් අනුශූරතාවය දින ගලවනවා ලකුණු 25ක දක්ෂතාවය තුළ වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල. එදා සිසුවා රිස්බරි සහයදීම සැනකෙළි
ශූරතාවයේ දිනගා ලබන්නේ 16 පාල ලකුණු 42ක දක්ෂතාවය තුළ වලල ඒ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය වයසට 16 පාල බාලක සාහිත්‍ය ශූරතාවයේ වෙනුවෙන් ලකුණු 18ක් ලබාගෙන දෙවන ස්ථානය කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලයයි දිනගා ලබන්නේ. වයසට 16 පාල බාලක සාහිදීමේ අනුශීලතාවය ලකුණු 25ක දක්ෂතාවය තුළ වෙන්නපුව ශාන්ත ජෝසප් පාස් විද්‍යාලය සිසිවා රිස්බරි සාහිදිම ශූරතාවදී වයස් අවුරුදු 16 පාල බාලක ශූරතාවයේ දිනගා ලබනවා අනුශූරතාවයේ දිනු පාසල ලැබූ ලකුණු 25ට වඩා වැඩි ලකුණු 10ක දක්ෂතාවය තුළ සමස්ත ලකුණු 35ක් ලබා ගනිමින් මීගමුව මාරස්සලා විද්‍යාලය ජයසංකේත හදින ප්‍රධානීට අපා සම්බන්ධන පාලි අමරතුංග මැතිතුමන්ට එවැගේ මේ සම්බන්ධීකරණය කළ ටිඩෝනිදික ගමගේ මැතිතුමන්ට ස්තුතිය. බිලක තින්න ප්‍රධානීට බොහොම ගෞරවයෙන් ආරාධනා කළ ලබනවා රිස්බරි කාණ්ඩ කළමනාකාරු දුලංචන් අබේසේකර මැතිතුමන්ට එවැගේම එදෙකම තිල ප්‍රධානීට මා ගෞරවයෙන් ආරාධනා කර ලබනවා අරුණ ලීනි පත්‍ර මැතිතුමනි ඔබතුමන්ටත් ගෞරවයෙන් ආරාධනා කර ලබනවා. එතුමන් කෙටුව ගමන් කිරීම සඳහා චමින්ද පෙරේරා මැතිතුමන්ට ගෞරවයෙන් ආරාධනා කර ලබන්නේ. දෙනප සදනබනවා වයස 19 පාල බාලිකා ශූරතා අනුශීලතා ප්‍රදානය කිරීම සඳහා ඒ දෙවන ස්ථානයේ දිනගා ලබන්නේ ලකුණු 20ක දක්ෂතාවය තුළ බම්බලවිඩිය ශුදු පවුලේ කන්‍යාරාමය. වයස 18 පාල බාලිකා අනුශීලතාවය ලකුණු 44ක දක්ෂතාවය තුළ වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල වයස 18 පාල බාලිකා සාහිත්‍ය විශ්වවිද්‍යාලයේ දිනගා ලබනවා ලකුණු 46යි වලල ඒ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය.
වයස 10 බාලක ශෘතාවේ විනිවිද ලකුණු 23ක් ලබාගෙන දෙවන ස්ථානයේ දිනක ලබන්නේ වලල ඒ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය. වයස 10 බාලක මෙවර සහයදීමේ අනුශීලතාවයේ දිනක ලබන්නේ ලකුණු 32 දක්ෂතාවයෙන් තුළ කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය. වයස 10 බාලක සහයදීමේ අනුශීලතාවය කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලයේ දින ගණනදී බෙනඩික් ලැබූ ලකුණු 32කට වඩා වැඩි ලකුණු 18ක දක්ෂතාවයෙන් තුළ මෙවර ශූරතාවයට හිමිකම් කියලා ලබනවා වෙන්නපුව ශාන්ත ජෝසෆාස් විද්‍යාලය. ජෙසික නිබඳානයේට අප සම්බන්ධ වන කාණ්ඩ කළමනාකරු අරුණ ලියන පතින මැතිවරණ ඔබතුමාට ස්තුතිය. CBL ෆුඩ් සහාය සන්නාම කළමනාකරු දුලංචන අබස්තිකර මැතිවරණ ඔබතුමාටත් අප ස්තුතිවන්ත වෙනවා. එමනම් අවසන් අධීරයේ නිබඳානයේට අප සම්බන්ධ වන්නට බොහොම ගෞරවයෙන් ආරාධනා කරලවන්නේ අපගේ ඇරීම පිළිගෙන මේ උත්සවයේ ප්‍රධාන ආරාධිත අමුතැහැරියට සම්ප්‍රාප්ත වූ CBL ෆුඩ් සමාගමේ සාමාන්‍ය අධිකාරී අලවි නිලුක්ෂ බැක්ස්ටියන් මැදින් ඔබතුමන් මේ ගෞරවනීය ආරාධනාව එතුමන් කැටුව ගමන් කිරීම ශ්‍රී ලංකා පාසල් මල්ලකඩ සංගමේ වත්මාන් ගරු සභාපතිතුමිය විසින් සිදු කර ලබනවා. වයස 25 බාලිකා සහයදීප දෙවන ස්ථානය ලකුණු 24යි කොළඹ ගේට්වේ ජාත්‍යන්තර පාසල. සහයදීම වයස 25 බාලිකා අනුශීලතාවය ලකුණු 28යි හිමිකම වලල ඒ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය. වයස 25 බාලිකා සහයදීමේ ශීලතාවය ලකුණු 57ක දක්ෂතාවය තුළ මෙවර දිනක ලබන්නේ වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල. වයස 25 බාලක ශීලතා අනුශීලතා ප්‍රදාන කිරීමටයි අප සූදානම් වන්නේ. 25 බාලක සාහිදීමේ දෙවන ස්ථාන දිනක ලබනවා ලකුණු 19ක දක්ෂතාවය තුළ මහනුවර ත්‍රිත්ව විද්‍යාලය. වයස 25 බාලක සාහිදීමේ අනුශීලතාව දිනක ලබන්නේ ලකුණු 21ක දක්ෂතාවය තුළ මීගමුව මාරිස්ලා විද්‍යාලය. වයස 25 බාලක අනුශීලතාවේ ලකුණු 21ක දක්ෂතාවය තුළ මාරිස්ලා දිනගණනදී මෙවර 25 බාලක සාහිදීමේ ශීලතාවය ලකුණු 60ක දක්ෂතාවය තුළ කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලය. හොඳයි එවනම සදනමනවා අවසන් අදියේදී හොඳම පාසල් පහ අතරට තින්න ප්‍රදාන කිරීම සඳහා සම්භාවනීය අමුත්තනි ක්‍රීඩක දූපදී ඔබ දන්නවා තරඟාවලියක කුසලාන ලබා දීලා අපි ඊළඟ තරඟාවලිය සංවිධානය කරනකොට
ඒ කුසලාන නැවත අපි ඉල්ලා ගන්නවා අපි දෙන්නම් කියලා. ඊළඟ තරගයටත් ලබා දෙන්නේ කුසලාන. නමුත් මේ ලස්සන අලු පාට හැන්දෑවේ නිල් පාට කුසලාන ඔබට යන්න අරගෙන යන්නට දුන්නාට ඔබට අපි ආයේ කතා කරලා ලියුම් දීලා ලියුම් දාලා කෝල් කරලා කියන්නේ නේ කුසලාන ගෙනත් දෙන්න කියලා. මේ ලස්සන නිල් පාට කුසලාන ඔබටමයි ඔබේ හදවතේ කැළපදියම් කරගෙන තියාගන්න පුළුවන් ඔබේ පාසලේ බොහොම ආඩම්බරයෙන්. දැන් වසර ගණනාවක් තිස්සේ අපි එහෙම කුසලාන ඔබටම තියාගන්නට අවස්ථාව උදා කර දී තිබෙනවා. ඒ රිස්බරි අවස් සමග අත්වල බැඳ ගැනීම තුළ එමනම් සමස්ත බාලිකා ශූරතාවයට සම්මාන ප්‍රදානය කරන වේලාවේදී පියවරෙන් පියවර අපි යනකොට ලකුණු 26ක් ලබාගෙන හමු වෙනවා පස්වන ස්ථානයේ දිනෝ කොළඹ ශාන්ත බ්‍රිජට් කන්‍යාරාමය. දෙවසරේ හතරවන ස්ථානයේ දින ගන්න ලබන්නේ බාලිකා පාසල් අතර ලකුණු 35ක දක්ෂතාවය තුළ හතරවන ස්ථානයේ දින ගන්න ලබනවා බම්බලපිටිය ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමය. දෙදහස් 25 රිස්බරි සහයදීමේ ශූරතාවලි ලකුණු 37ක දක්ෂතාවය තුළ අනුශූරතාවේ දින ගලවන්නේ පන්නිවිඩිය ධර්මපාල විද්‍යාලය. හොඳයි එමනම් 2025 රිස්බරි සායදීම තරගාවලියට ශ්‍රී ලංකාවේ සිවුදිගින් ආව ක්‍රීඩක ක්‍රීඩිකාවන් අතර ලකුණු දෙවෙනිව ලබාගත් බාලිකා පාසලට අනුශීලතා කුසලානේ ප්‍රදානය කිරීමටයි අප සූදානම් වන්නේ. මෙවර ලකුණු 1.6යි පිළිවෙට ලියලා ලකුණු 110ක් වෙදී මෙවර අනුශීලතාවෙන් පිදුම් ලබන්නේ. වලල ඒ රත්නායක වන්දි මහා විද්‍යාලය. හොඳයි 2025 වසරේ රිස්බරි සහයදීමේ ශූරතාවය වෙනුවෙන් බාලිකා පාසල්වල අනුශූරතාවය ලකුණු 116ක දක්ෂතාවය තුළ වලල නිරන්තරක මධ්‍ය මහාවිද්‍යාලයේ දින ගණනදී වලල ලැබූ 116ට වඩා වැඩි ලකුණු 14ක් ලබාගෙන ලකුණු 130ක දක්ෂතාවය තුළ මෙවර බාලිකා පාසල් අතර ශූරතම දියණියන් සිටින පාසලට හිමි සම්මානයෙන් පිදුම් ලබන්නේ. බින්දු පිනලා මහවැවුතෙර සැදුවාසේ බින්දු දහ බින්දු සලා දියගම ක්‍රීඩාපීඩිය හැඩවැඩ කළ ලයිසියම් ජාත්‍යන්තර පාසල අවයි මෙවර ශූරතාවේ දින ගලවන්නේ වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල. සමූහ ඡායාරූපය අපි පස්සේ ලබා ගන්න එකට වේලාව වෙන් කරලා හැමෝම ළමයි දාලා ගන්න අපි වේලාව වෙන් කර තිබෙනවා. හොඳයි දැන් එහෙමනම් අප සූදානම් වෙනවා බාලක පාසල් වල ප්‍රථම දෙවන ස්ථාන වෙනුවෙන් සම්මාන ප්‍රදානය කිරීමට මේ වසරේ ලකුණු 30ක දක්ෂතාවයේ තුල පස්වන ස්ථානයේ දින ගලවන්නේ මහනුවර ත්‍රිත්ව විද්‍යාලය.
හොඳයි එහෙමනම් මහනුවර සිට ලකුණු 30ක් ලබාගෙන පස්වන ස්ථානයේ දිනාගන්නේදී ඊට වඩා වැඩි ලකුණු 14යි ලකුණු 44ක දක්ෂතාවය තුළ මෙවර බාලක පාසල් අතර සිව්වන ස්ථානයේ දිනාගන්න ලබන්නේ වලල ඒ රත්නායක මධ්‍ය මහා විද්‍යාලය. දෙවසරේ ලකුණු 44ක දක්ෂතාවය තුළ වලල සිව්වන ස්ථානයේ දිනාගන්නේදී ලකුණු 81ක දක්ෂතාවය තුළ මෙවර බාලක පාසල් අතර දෙවන ස්ථානයේ දිනාගන්න ලබන්නේ වෙනපුව ශාන්ත ජෝසපස් විද්‍යාලය. වයසතු 14 16 18 20 සියලුම සහයදීමේ ලකුණු අනුව සමස්ත පාසල් ශිරතා ප්‍රදානය කරන වේලාවේදී මේ වසරේ ලකුණු 103ක දක්ෂතාවය තුළ බාලක පාසල් අතර සහයදීමේ සමස්ත ලංකා අනුශීලතාවයෙන් පිදුම් ලබන්නේ මේ මාරස්ලාවේ හඬයි නිගමව මාරස්ලා විද්‍යාලයයි අනුශීලතාව දිනගන්න ලබන්නේ හදයි දෙන්න ඔබ සුදනමනවා මේ ක්‍රීඩා තරගාවලියේ සමස්ත ලංකා සහයදීමේ බාලක ශූරතාවය රිස්බරි ශූරතා කුසලානය ප්‍රදානය කිරීම සඳහා 103ක් ලබාගෙන අනුශූරතාවයේ දිනු මාරිස්ලාවට වඩා වැඩි ලකුණු 52ක් ලබාගෙන සමස්ත ලකුණු සටහනේ ලකුණු 155ක දක්ෂතාවය තුළ බාලක පාසල් අතර ශූරතම පාසල් ටීමේ සම්මානයෙන් පිදුම් ලබන්නේ කොළඹ ශාන්ත වෙඩික් විද්‍යාලය හොඳයි තිලින ප්‍රධානය අවසන් වෙනවා අපි සියලුම පාසල් වලට කියනවා අපි තව සුළු මොහොතකින් සමූහ ඡායාරූප සියල්ලම ලබා ගන්නවා තිලින ප්‍රධානයට සම්බන්ධ වන නිලුක්ෂ වැස්සින් මෙතිතුමන්ට ස්තුතිය දැන් මා ගෞරවයෙන් ආරාධනා කළබනවා අපගේ ප්‍රධාන ආරතම් දානන් වන නිලුක්ෂ වැස්සින් මෙතිතුමන්ට ගෞරවයෙන් මේ ක්‍රීඩා තරගාවලිය නිල වශයෙන් නිමා කිරීමේ ප්‍රකාශය සිදු කරන හැටියට
ශ්‍රී ලංකාවේ සිව්දිගින් පැමිණ දින තුරක් පුරාවට කෙලිමඩලේ විස්කම් පෑ ජාතියේ කනිෂ්ඨ සිංහ පෝතකයන්ට සුභාශිංසන පිරිනමමින් ශ්‍රී ලංකා පාසල් මල්ල ක්‍රීඩා සංගමය සංවිධානය කරන ලැබූ 2025 රිට්ස්බරි සහය දිවීමේ සැනකලිය නිල වශයෙන් නිමා කළ ගව මෙයින් ප්‍රකාශ කරමි. යාකාරයෙන් තමයි තුන්වෙනි වතාවට ක්‍රාම්‍ය කුණු රිට්ස්බරි සහය දීමේ සැනකෙළිය අද නිමාවටපත් උනේ දියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේදී දින 3ක් පුරාවට මේ තරගමාලාව ක්‍රියාත්මක වුණා. ඊයේ දිනේත් ඊට පෙර දිනේදීත් විශේෂයෙන්ම තමත් හොඳ තරග ඉසව් රාශියක්ම ක්‍රියාත්මක වුණා සහය දීමේ තරග ඉසව් වලින්. ඉතින් සෑහෙන පාසල් ප්‍රමාණයක් දිවෙන පුරා පාසල් ප්‍රමාණයක් මේ වෙනුවෙන් සහසම්බන්ධ වුණා. ඔවුන්ගේ පාසල් වලට උපරිම කීර්තියක් උපරිම ගෞරවයක් ළඟා කර දීම වෙනුවෙන් අවසානයේදී සමස්ත බාලක ශූරතාවය දිනා ගැනීමට සමත් වුණා කොටහේන ශාන්ත බෙනඩික් විද්‍යාලයේත් එක්කම සමස්ත බාලිකා ශූරතාවය දිනා ගැනීමට සමත් වුණේ වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල. ඉතින් ඒ ආකාරයෙන් තමයි අපි පුරා දින 3ක් මේ තුන්වෙනි වතාවට ක්‍රාම්‍ය කුණු රිට්ස්බරි සහය දීමේ සැනකෙළිය ඔබ වෙතට සජීවව ගෙන යාමට අපට හැකියාවක් ලැබුණා. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව හැටියට ThePapare ඔස්සේ. ඉතින් උදාවන සිංහල සහ දමිළ අලුත් අවුරුද්ද ඔබ සැමට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවායි ප්‍රාර්ථනා කරමින් අපි අද දිනට සමු ගැනීමටයි දැන් බලාපොරොත්තු වන්නේ. ඉතින් මේ අනතුරුව
තවදුරටත් තවත් සෑහෙන උණුසුම් සජීවී විකාශයන් රසක් ඉදිරියේදීත් ඔබ වෙතට සමීප කිරීමට අප සූදානම් සිටිනවා. ක්‍රිකට් රග්බි මේ ආකාරයෙන් මල්ල ක්‍රීඩා පමණක් නොවේ ක්‍රිකට් රග්බි මේ ආකාරයෙන් සෑහෙන තරග ප්‍රමාණයක් අපි ඉදිරියේදී සජීවීව ඔබ වෙතට සමීප කිරීමට සූදානම් වෙනවා. ඉතින් දිගටම රැඳී සිටින ශ්‍රී ලංකාවේ අංක ක්‍රීඩා නාලිකාව ThePapare සමගින් ඔබ සැමට සුබ රාත්‍රියක්. Stand by for opener. Sri Lanka's #1 sports channel, ThePapare. 3, 2, 1, roll. ඉතින් ශ්‍රී ලංකාවේ අංක ක්‍රීඩා නාලිකාව ThePapare සමගින්. Welcome back to ThePapare. Welcome to the live broadcast on ThePapare. Good luck, guys. Good luck, everyone. ThePapare, Sri Lanka's #1 television sports channel.